ආයුබෝවන් සූදා යුබදසන ප්‍රාර්ථනා කරමින් අපි බහමුවන්නේ කොළඹ P.Sara ඕවල් ක්‍රීඩාංගණයේ සිට 44 වන එක්දින මහා ක්‍රිකට් තරග Thurstan විද්‍යාලය සහ Isipathana විද්‍යාලය අතර සහෝදරයින්ගේ සටනක් හැටියට විශේෂයෙන්ම අහල පහල ඉස්කෝල දෙකක් එතමත් විනය ඉහළ මට්ටම තබාගෙන ක්‍රීඩා කරපු ඉතිහාසය ගැන කතා දෙය එතමත් විශිෂ්ට පාසල් දෙකක් අද 44 වන වතාවට මුණ ගැසෙනවා ඔවුන්ගේ එක්දින සංග්‍රාමය වෙනුවෙන්. ඉතින් අපි විශේෂයෙන්ම අද කාලගුණය ගැන කතා කරද්දී තමත් පැහැබර කාලගුණික තත්ත්වයක් තිබෙනවා. මා සමගින් එකතු වෙනවා ලසිත ලක්ෂන්. අයිබෝන් සුබදසන. අයිබෝන් සේන. අද දවසේදී මම හිතන්නේ කොළඹ ඉසිපතන විද්‍යාලය සහ Thurstan විද්‍යාලයේ කණ්ඩායම් දෙකටම ඉතාමත් සුවිශේෂී තරගයක් 44 වන සහෝදරයන් කීයකේ දෙන්න තියෙනවද? දැන් මම හිතන්නේ වැඩිපුරම ජයග්‍රහණ වාර්තා කරලා තියෙන්නේ Thurstan විද්‍යාලයේ කණ්ඩායම. අපිට තාමත් දත්ත ලැබී නැහැ. අපි බලමු. 61 වන සහෝදරයන්ගේ සංග්‍රාමයට සමගාමීවයි මෙම 44 වන එක්දින තරගය පැවැත්වෙන්නේ. අද දවසේදී P.Sara ඕවල් ක්‍රීඩාංගණයේදී මම හිතන්නේ ක්‍රීඩාවට ඉතාමත් උචිත කාලගුණික තත්ත්වයක් අපිට බලා ගැනීමට හැකියාවක් තිබෙනවා අද දවසේදී. මේ ආකාරය තමයි ජයග්‍රහණ යන වාර්තාවේ තිබෙන තරග 22ක් Thurstan විද්‍යාලය ජයග්‍රහණය කරද්දී තරග 18ක ජය Isipathana විද්‍යාලය තරග සමවීම එකක් සහ ජය පරාජය නොසුණු තරග දෙකක් තිබෙන බොහෝ විට වර්ෂාවෙන් සහ බාධා වෙන්නට ඇති තරග දෙක. ඒ තරග සමවීමෙන් අනතුරුව දැන් නම් සමවීම නැහැ. දැන් මම දන්නේ සුපෝවරකට යනවා. ඉතින් තම තරග කොන්දේසි හරියාකාරව විනිසුරුවන්ගෙන් ලැබී නැහැ. ඉතින් තරග ආරම්භ කරන නියමිත 9:30ට 22:18යි. අද Thurstan විද්‍යාලයට ඒක 23 කර ගැනීමට හැකියාවක් ලැබෙයිද? ඒ වගේම Isipathana විද්‍යාලයට ඒ 19 කර ගැනීමට හැකියාවක් ලැබෙයිද කියලා අද හවස වන විට අපිට නිසක වශයෙන් තීරණයක් ලබා ගැනීමට හැකි වෙයි. ක්‍රිකට් ක්‍රීඩාවේ අනාවැක කියන හරි අමාරුයි. අවසන් පන්දුව යවන තුරු අපිට හොඳ පළපුරුද්දක් තියෙනවා මේ ක්‍රිකට් ශ්‍රී ලංකාවේ ඉන්ටර්නෙට් ජාත්‍යන්තර ක්‍රිකට් බැලුවත් අවසන් පන්දුව යවන තුරු කියන්න බෑ කුමකින් වාසියද විශේෂ වික්දින තරගවලදී. මොකද එදාට අඩුවෙන් වැඩි කරන කණ්ඩායම තමයි ජයග්‍රහණය වාර්තා කරගන්නේ. කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳින් ඉන්නවා. සමබර කණ්ඩායම් දෙකක්. ශ්‍රී ලංකාවට විශිෂ්ට ක්‍රීඩකයන් රැසක් බිහි කරපු කණ්ඩායම් දෙකක්. ඒ ගැන කතා කරද්දී අපි මේ පාසලේ විශේෂ නායකින් Isipathana විද්‍යාලයේ විශේෂ නායකින් ඔවුන්ගේ ටයිපැටි පැලඳගෙන තම කණ්ඩායම් වෙනුවෙන් තමගේ පාසලේ විනය ආරක්ෂා කිරීම වෙනුවෙන් සැදී පැහැදී සිටින. ඒ වගේම Thurstan විද්‍යාලයේ විශේෂ නායකින් ඒ ආකාරයෙන්ම සැදී පැහැදී ඉන්නවා. විනය ඉතාමත් වැදගත් කණ්ඩායමකට. කණ්ඩායමනේ පාසලේ සියලුම දරුවන්ට පමණක් නෙවෙයි රටවාසීන්ටත් ලෝකවාසීන්ට විනය ඉතාමත් වැදගත්. අනිවාර්යයෙන්. විශේෂයෙන්ම Thurstan Isipathana විද්‍යාලයේ මේ ක්‍රිකට් තරග සහෝදරයන්ගේ සංග්‍රාමය එස නම් කර තිබෙන්නේද ඒ සහෝදරත්වය නිසා. ඒ විනය ආරක්ෂා කිරීම නිසා. මොකද අපි බලමු අද තරගය පැවැත්වෙන තනතිල්ල කොයි ආකාරයෙන්ද කියලා. අපි මිත්‍රයන යම නම් තනතිල්ල තත්ත්වය පරීක්ෂා කරන්නද. For the pitch report for this 44th one-day encounter between Thurstan College and Isipathana College. It looks a wicket with a bit of grass in it, and the fast bowlers in the morning session in that first one, the first 10 to 15 overs will be key. If they want to make inroads, they will have to make inroads between that period of the time. And as you see the pitch, you can see there's a tad bit of grass, and if you pitch it in the right places earlier on with that new ball, you can get rewarded with wickets, and early inroads will make the team on top, the bowling team on top rather, and the captain who wins the toss will have no hesitation but to have a ball first and restrict the opposition to 220 and chase that down later on as the wicket will get better. හොඳයි මේ ආකාරයෙන් තමයි තනතිල්ල අපි තනතිල්ල පරීක්ෂා කිරීමේදී අපි දුටුවා කොළ පැහැති තනකොළ සහිත තනතිල්ලක්. ඒකම අපි දන්නවා විශේෂයෙන්ම මේ P.Sara ඕවල් ක්‍රීඩාංගණයේ තනතිල්ල උදෑසන කාලයේදී වේග පන්දනට ඉතාමත් උචිතයි. මුල් පැය භාගය එක මුල් පැය වේග පන්දනට ඉතාමත් උචිතයි. හරියාකාරව හරි තැන්වල පන්දුව පතිත කරොත් කඩළු ඉක්මනින් දව ගැනීමට හැකියාවක් තියෙනවා. ඒ තමයි පන්දු යවන කණ්ඩායම කවුද කියලා අපිට කියන්නට බෑ තාමත්. පන්දු යවන කණ්ඩායම කළ යුත්තේ හරියාකාරයෙන් විනයානුකූලව නේද අපි කියන ඩිසිප්ලින් බෝලින් කියලා ඉංග්‍රීසියෙන්. හරි තැන්වල ලයින් ඇන්ඩ් ලෙන්ත් හරි තැන්වල පතිත කිරීම තමයි වැදගත් වෙන්නේ. ඉතින් තනතිල්ලේ තද මතු පිටක් සහිතයි. ඒ ආකාරයෙන් තමයි තිබෙන්නේ. ඉතින් කොළ පැහැත් තනතිල්ලක් අවට කලාපයේ තමත් වේගවත් මේ දිනවල පවතින කර්කශක දේශගුණික තත්ත්වය නිසා කාලගුණික තත්ත්වය නිසාත් එයක්ම දැන් හොඳයි කාසිය වාසිය වර්ගයකට සූදානම් ලසිත් සිල්වා වෙන අපි
සහෝදරයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ 44 වන එක්දින ගැටුමේ කාසිය වාසිය උරුඟා බැලීමට සියලුම කටයුතු සූදානම්. ඒ සඳහා මග සමග එක්ව සිටිනවා තර්සන් විද්‍යාලයේ නායක ව්‍යස්තෙවුමික, ඉසිපත් විද්‍යාලයේ නායක සිතු ගුණවර්ධන, අධ්‍යයනයේ තරඟ කොමසාරිස් වයි නිශාන්ත කුමාර මහතා සහ මෙම තරඟයේ ප්‍රධාන අමුත්තා වන සමිත අබේ ගුණවර්ධන මහතා. ඉතින් මම ආරාධනා කරනවා කාසිය ගුණේ මුසු කිරීමට ව්‍යස්තෙවුමිකට. ටෙල්ලස් ඉල්ලීම කරනවා. ඒ අනුව ඉසිපත් විද්‍යාලයේ නායක සිතුක ගුණවර්ධන කාසි වාසිය ජයග්‍රහණය කරනවා 44 වන එක්දින මහා ගැටුමේ. සිතුක මොකක්ද ඔබේ තීරණය? අපි මුලින්ම පන්දු යනවා. මොකක් හරි විශේෂ හේතුවක් තියෙනවද මුලින් පන්දු යන සිතුක? අපි කොහොමද තරඟ ගොඩක් ජයග්‍රහණය කරලා දෙන්නේ මුලින් පන්දු යවලා ඒකෙන්ද පන්දු යනවා. මොන වගේ ලකුණු සංඛ්‍යාවකට තර්සන් විද්‍යාල අධ්‍යයනයේදී සීමා කරන්න බලාපොරොත්තු වෙන්නේ? ලකුණු 200 සීමාවට අඩුයි. කණ්ඩායම මොන වගේ කම්බිනේෂන් එකක්ද තියෙන්නේ සිතුක? මහා ක්‍රිකට් තරඟෙන් මොන වගේ චේන්ජස්ද වෙලා තියෙන්නේ? චේන්ජස් දෙකයි වෙලා තියෙන්නේ. මහා තරඟයේ චේන්ජස් දෙකයි වෙලා තියෙන්නේ. අයියා සිතුක සුප්පත්නවා එක්දින තරඟයට. ව්‍යස් කාසිය වාසිය ඔබට ආවේ නැහැ. ඉතින් කාසිය වාසිය ජයග්‍රහණය කරා නම් ව්‍යස් මොකද ගන්න හිටියේ? අපිත් මුලින්ම පන්දු යන තැන බලන් හිටියේ. දැන් ඔබේ ප්ලෑන් එක සම්පූර්ණ වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඒ හින්දා දැන් මුලින් පන්දුවට පහර දීලා මොන වගේ ලකුණු සංඛ්‍යාවක්ද ඔබ හිතන්නේ හොඳ ලකුණු සංඛ්‍යාවක් වෙයි කියලා මේ තන්නිල්ලේ? ලකුණු 250ක් තමයි හොඳ සංඛ්‍යාවක් කියලා හිතනවා. ඉතින් ව්‍යස් මහා ක්‍රිකට් තරඟත් එක්ක වාද්දී මොන වගේ වෙනස්කම්ද කණ්ඩායමේ සිදු වෙලා තියෙන්නේ? එම ලොකු වෙනස්කමක් වෙලා නැහැ. බැස්පන් කෙනෙක් එළියට ගින් තිනා ආයි අලුත් බැස්පන් කෙනෙක් ඇවිල්ලා තියෙනවා. ව්‍යස් අපි සුප්පත්නවා මහා එක්දින තරඟයට. ඉතින් සහෝදරයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ 44 වන එක්දින ගැටුමේ කාසිය වාසිය ජයග්‍රහණය කරන්නේ ඉසිපත් විද්‍යාලය. ඒ අනුව ඔවුන් තීරණය කරනවා මුලින් පන්දු යැවීමට. ඒ ආකාරයෙන් තමයි කාසිය වාසිය උරගා බැලීමේදී ඉසිපත විද්‍යාල කණ්ඩායමේ නායක සුතික ගුණවර්ධන කාසිය වාසිය දිනාගෙන ඒ ලක්ෂිසි තමයි අපේ මිත්‍රයා කාසිය වාසිය අධීක්ෂණය සහ විශේෂයෙන්ම ඒ සමගින් එකතු වෙලා හිටියේ. ඉතින් සිතුක කාසිය වාසිය දිනාගත ඉසිපත විද්‍යාල කණ්ඩායමේ නායක ඔහු තීරණය කරා මුලින්ම පන්දුව යවන්නට. ඒ අනුව අද තරගයේ විනිසුරුවන්ට කටයුතු කරන්නේ ශ්‍රී ලංකාවේ මුල් පෙළේ විනිසුරුවන් දෙදෙනෙක්. ඒකම සිසිර ප්‍රබෝධ් සමගින් අසංක නානායකර අතිරේක විනිසුරුව සත්‍යජිතාන මෙන්න ඉසිපත විද්‍යාල කණ්ඩායම රුචිත තරුක්ෂ මලීෂ මොහමඩ් රන්විත් දිල්පා සිතුක කෙවින් සෙල්ලදීර් චනුල් සහ දසිත් ඒ ඉසිපත විද්‍යාල කණ්ඩායම. ඒකම තර්සන් විද්‍යාල කණ්ඩායම මේ ආකාරයෙන් තමයි තර්සන් විද්‍යාලය තනුජ දිනල් සිතුර ශාන්‍යක විහාස් පැතුම් මුලිත රසින්ත තනුග විශ්ව සහ යොහාන්. හොඳයි කණ්ඩායම දෙකේම අත්දැකීම් බහුල ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ම සිටිනවා දවසේදී. ඒ වගේම අපි තර්සන් විද්‍යාලයේ නායකයා විහාස් තෙවුමක ගැන කතා කරන්න ඕනේ. ශ්‍රී ලංකා 19න් පහළ කණ්ඩායම නියෝජනය කරපු දක්ෂ ක්‍රීඩකෙක්. මෙවර මහා ක්‍රිකට් තරගයේ වීරයා ලෙස ඔහු සම්මාන හිමි කරගත්තා. දෙදින තරගයේ. දෙදින ශතකයක් වාර්තා කරලා 92 මට මතකයි. ඔහු ලකුණු 77ක් ප්‍රථම ඉනිමේ අර්ධ ශතකයක් ඒ වගේම කඩලු 6ක් ලබා ගත්තා. පන්දුවෙන් තුන් ඉරියව්වෙන් දක්ෂතා දක්වන ඉතාමත් පැහැදිලි අනාගතයක් සහිත ක්‍රීඩකයෙක් ලෙස අපිට නම් කරන්න පුළුවන්. එතන පාසල් මට්ටමේ එවැනි ක්‍රීඩකයන් අපිට සෑහෙන කාලෙකින් තමයි දකින්න හම්බෙන්නේ. අපි තරඟ විනිශ්චය කරද්දී අපි ඒ කාලේ දැක්කා මහේල ජයවර්ධන මාව නැතපත් වූ විශේෂයෙන්ම අරවින්ද පාසලේ ක්‍රීඩක හෂාන් පදකට අපි දැන් අනිවාර්යයෙන් මේගොල්ලන් ශ්‍රී ලංකාව නියෝජනය. දැන් සෑහෙන කාලෙකින් අපි එහෙම දන්නේ බොහොම විරලයි. මම දන්නේ ඒකට හේතුව කැපවීම අඩුකමද කුමක්ද හේතුව කියලා. නමුත් දැන් සියල්ල සූදානම්. තර්ස්ටන් ඉසිපතන 44 වන මහා ක්‍රීඩක ප්‍රථම පන්දුව ක්‍රියාත්මක වෙනවා. අපි විස්තර ਵਿਚාරය කියන අන්තයේ ඉස්සරහදී වෙන්නේ. හොඳ පන්දුවක්. තනබන් හොඳ මැද කෙටි ඉහළට ඉපිලෙන සමග තනතිල්ලේ පිටියසරේක මත සිටම පන්දුව පිළිගන්නේ. ඩිනල් ඒකම චනුල මුල්ම පන්දුවරේ ක්‍රියාත්මක කරන්නේ. මම ඉසිපතන විද්‍යාලය සතු ඉතාමත් හොඳ වේග පන්දු යවන්නන් කිහිප දෙනෙක්ම සිටිනවා. විශේෂයෙන්ම කෙවින් සැමුවෙල් වගේ ක්‍රීඩකයන් පන්දුවෙන් හොඳ ඉපිලීමක් ලබා ගත්ත අපි දැක්කා දෙදින තරගයේදී ඉතාමත් හොඳින් පන්දු යවන ආකාරය. මෙන්න මේලක පන්දුව. හරි ෆ්ලික් කිරීමක්. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. එනම තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඔවුන් ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා එක් ලකුණකින්. එම ලකුණ වාර්තා වන්නේ දිනාල්ගේ පිත්තෙන්. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම අද දවසේදී කාසිය වාසිය ජයග්‍රහණය කර පන්දු යැවීමට තීරණය කරා. මම හිතනවා
දිනා ලිඳුවර තරග 11ක් ක්‍රීඩා කර තිබෙනවා. ඔහුගේ හොඳම ලකුණු 51ක්. ඒ වගේම ලකුණු 223ක් ලබා තිබෙනවා. තමත් අවුරුදු 18ක ක්‍රීඩකයෙක් වමත් පිතිකරු. මෙන්න මේලක පන්දුව. එවර උඩ පන්දුවක් රැක ගැනීමට තිබූ අවස්ථාව හිමිව යනවා. තාමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී හොඳ ඉපිලීමක් ලබාගත් පන්දුවක් මම හිතන්නේ ඉසිපතන කණ්ඩායමට විශාල අවාසියක් මේ අවස්ථාවේදී ප්‍රථම කඩුල්ල දවා ගැනීමට තිබූ අවස්ථාවයි ඒ ගිලිහී යන්නේ. අනිවාර්යයෙන්ම අපි උදැසන තරගයේ ආරම්භකට පෙර ආතුව ලස්සිත අපි පවසා සිටියා වේග පන්දුවන්න හරි තැන්වල පන්දු මෙන්න පුනරුපණය. ඔව් පිටිනර සෑහෙන උඩ පන්දුවක් රැගෙන ප්‍රතිභා අවස්ථාවක් ගිලිහී යන්නේ. එතමත් තරමක් පහසු නැති වුණත් මෙවැනි උඩ පන්දු රැක ගැනීම කළ යුතුයි. මොකද තරගයේ ප්‍රථම පන්දුවාරයේ දෙවන පන්දුවාරයේ තුලදී සමහර ප්‍රථම පන්දුවාරයේ කඩුල්ලක් දැවි යනවා නම් සෑහෙන තර්ජනයක් පන්දුර පහර දෙන කණ්ඩායමට. කෙසේවත් වාසනාවන්තයි අවස්ථාවේදී තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායමේ දිනාල් වාසනාවන්ත ලකුණක් එකතු කරගත්තේ අවස්ථාවේදී. තනුජ රාජපක්ෂ බෞද්ධ තරග 11ක් තුදී ලකුණු 281ක් ලබා ගෙන තිබෙනවා. ලකුණු 31ක පිටිකරන සාමාන්‍යයක් තිබෙන ක්‍රීඩකයෙක්. ඒ වගේම ඔහුගේ හොඳම ලකුණ විදිහට ලකුණු 53ක් වාර්තා වෙනවා. දිනල් නෙවෙයි මලිතගේ උඩ පන්දුව තමයි ගිලිහිගේ. මලිත ලබා දුන්න උඩ පන්දුව මලිෂතින් උඩ පන්දුව ගිලිහිගේ. හොඳ පන්දුවක්. පිටින් නිදැල්ලනට ඉඩ හර මේ තමයි කළ යුත්තේ. මොකද අද විශේෂම අපි කතා කරා වේග පන්දිනවල උචිත තනතිල්ලක්. සාමාන්‍යයෙන් මේ ඉතිහාසය ගැන බලද්දිත් ටෙස්ට් තරඟ ගැන බලද්දිත් විශේෂයෙන්ම මේ P.Sara ඕවල් ක්‍රීඩා පිටියේ තනතිල්ල හැසිරෙන්නේ වේග පන්දු වලට ඉතාමත් හොඳින් දෝලණය වෙනවා. ඉතින් හරි තැන්වල එල්ල සහ ඉලක්කය අපි ඉංග්‍රීසි කියන ලයින් ඇන් ලෙන්ත් තමයි ඉතාමත් වැදගත්. ඒ ආරක්ෂා කරගන්න පුළුවන් නම් ඉක්මනින් කළු දවගත හැකි. පිටිකරුවන් කළ යුත්තේ හරි ස්ථානවල පන්දුර අපි දුටුවා ඒ අවස්ථාවේ තනුජ ලබා දුන්න උඩ පන්දුව ඔහුගේ පාදයේ ඉදිරියට ගෙනාවේ හරි ලයින් එකේ නෙමෙයි. පිටින් ආ පන්දුව. ඉතින් ප්‍රථම පන්දුව රෙනිමයි ලකුණු දෙකයි තර්ස්ටන් විද්‍යාලය කිසිම ක්‍රීඩකයෙක් දැවී නැහැ. Chili rasa tomato mix එක හිත කස්සනවා. Chiliට රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා. හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය chili biscuits. ඔබ නැවතත් කොළඹ ඉසිපාතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර 44 වන එක්දින මහා ක්‍රිකට් තරගයේ සමගින් සම්බන්ධ වන්නේ. අද දවසේදී P.Sara ඕවල් ක්‍රීඩාංගණයේ සිට ThePapare හරහා ඔබට මේ තරගයේ පන්දුවෙන් පන්දුව සජීවීව නැරඹීමේ අවස්ථාව ලැබී තිබෙනවා. අදනම් ThePapare.com විශේෂයෙන්ම අපි දන්නා තරුණ ජවය සහිත නිෂ්පාදන කණ්ඩායමක් ඉන්නේ. ඕන් හැම විටම උත්සාහ කරන ක්‍රිකට් පමණක් නොවේ ශ්‍රී ලංකාවේ විතරක් නෙමෙයි ජාත්‍යන්තරයේ තරඟ පවා සජීවීව ගෙන එනවා. ඒ ඉතාමත් වැදගත්. වත්මන් ක්‍රීඩකයන්ටත් ඉතාමත් වැදගත්. වත්මන් ප්‍රේක්ෂකයන්ට ඉතාමත් වැදගත්. මොකද සමහර විට මේ වගේ තරඟ සජීවී දකිද්දී තමයි සැඟවුණු දක්ෂතාවයන් තියෙන දරුවන් එළියට එන්නේ. ඒතර ඔවුන් දන්නවා ඔවුන්ට තේරුණ කණ්ඩායමට තේරුණ නැත්නම් මේ දස්කම් තියෙන කණ්ඩායමේ ක්‍රීඩකයා තේරුන්නේ නැහැ. එහෙම නැත්නම් දුර්වල ක්‍රීඩකයෙක් තමයි තේරුනේ. ඉතින් ඒව හොඳට ගෙදර ඉඳන් බලා ගන්න පුළුවන්. මොකද සමහර විට තමන්ගේ දරුවා තේරුණ නැත්නම් කණ්ඩායමකට තාත්තලා අම්මලා අනවශ්‍ය ආකාරයෙන් බලපෑම් කරනවා. මම හිතන්නේ ඒක තරම් හොඳ දෙයක් නෙමෙයි. මොකද ළමයාගේ මානසිකව සෑහෙන බලපෑමක් වෙනවා. ඒ වගේ බලපෑම් කරන්න ආපම ඉතින් ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ අපි ක්‍රිකට් නීති පොත පිටු 467ක් තියෙනවා. MCC නීති පොත ගැන කතා කරද්දී තරම් කොන්දේසි වෙනම තියෙනවා. ඉතින් මේවා ගැන කතා කරනවා නම් ඉතින් මේ හැම දෙයක්ම ඉතාමත් වැදගත්. මෙන්න කෙවින් සැමුවෙල් තමගේ 7 වන තරගයට ක්‍රීඩා කරන්නේ. අවුඩ පන්දුවක් නමුත් රැග්ගෙන විට හැකියාව ඉතාමත් හොඳින් ස්ථානගත කරනවා. එවර අපකට් පහරක් එල්ල කරේ පොයින්ට් ක්‍රීඩකයාගේ හිසට ඉහළින් ප්‍රථම ලකුණු 4 වාර්තා කර ගන්නවා. ඒ අතර තනුජගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 5යි.
තර්ස්ටන් විද්‍යාලය ලකුණු 6යි කඩුළු නැහැ. විශේෂයෙන්ම තනුජ රාජපක්ෂ ගැන කතා කරොත් ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දීමට කැමති ක්‍රීඩකයෙක් වෙන එම පුනරූපණය හොඳ ඉපිලීමක් ලබා ගත්තා. ඒත් තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. කල්යල් මැරීම සාර්ථකයි. මේ තමයි ලසිත කළ යුත්තේ. ඒ කෙටි පන්දුව ඔෆ් ස්ටම්ප් එකේ සෑහෙන එළියෙන් යන්නේ. හොඳට වෙලා තිබුණ ඉඩකඩ තිබුණා උඩ පහර එල්ල ගන්නට අවශ්‍ය තැනට රිසිසේ. එන මීළඟ පන්දුව ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. අනේ මේ තමයි ද කෙවින් එවන පන්දුව ඒ අවස්ථාවේදී ඕ පිච් පන්දුව. පිටිකරුවා ඉදිරියට ගොස් ආරක්ෂාකාරීව පිළිගත්තා. ඉතින් හැම පන්දුවකම හතරේ පාරවල් ගහන්න බෑ. අපි දන්නවා හැමදාමත් කතා කරද්දී ක්‍රිකට් නීති පොතේ මුලින්ම තිබෙන්නේ තම කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි. මොකද ගරු කිරීම වටා තමයි මේ සියලුම ක්‍රිකට් නීති මේ ගොඩනැගිලා තිබෙන්නේ. එහෙම නැත්නම් බිහි වෙලා තිබෙන්නේ. තරග නීති රීති, තරග කොන්දේසි, අපි දන්නවා ජාත්‍යන්තර ක්‍රිකට් කවුන්සිලේ තරග කොන්දේසි තිබෙනවා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ වෙනම කොන්දේසි තියෙනවා. පාසල් ක්‍රිකට් සංඝයේ වෙනම කොන්දේසි තිබෙනවා. ඉතින් ඒ වගේ T20 වෙනම කොන්දේසි වෙනවා. එක් දින තරග වෙනම කොන්දේසි තියෙනවා. ටෙස්ට් තරග වෙනම තියෙනවා. ඉතින් මේ හැම කොන්දේසියම මානසික තියාගෙන තමයි විනිසුරුවන් කටයුතු කරන්නේ. දෙයත් එතරම් ලේසි පාසු කාර්යයක් නෙමෙයි. මීළඟ පන්දුව ඉතිරිපහදේ ඩ්‍රයිව් පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. එතම දර්ශනීය ආකාරයේ ඩ්‍රයිව් පහර එල්ල කරා. එතරම් වේගයක් නැති වුණත් කල්මැනීම සාර්ථකයි. ඉතින් අපි මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ගරු කිරීම යටතේ තිබෙන නීති රීති වල මුලින්ම තිබෙන්නේ කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි. තම කණ්ඩායමේ සිස්කුරිටිකට ගරු කළ යුතුයි. ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ඒක විනිසුරුවන්ගේ කාර්යභාරයට ගරු කළ යුතුයි. ඒකම පාරම්පරික ගතානුගතික ලක්ෂණ සහ ජීවගුණයට ක්‍රිකට් ක්‍රීඩාවේ ගරු කළ යුතුයි. මේ තමයි වැදගත්ම සාධක හතර. ඉහළින්මයි ෆ්ලික් පහරක් එල්ල වෙනවා. මිඩ්ගඩ් දිසින් ක්‍රීඩකයන් රඳවා නැහැ. පාස්වෙන්ම ලකුණු 4ක් දීවීමට අවශ්‍ය නැහැ. කල්මැනීම සාර්ථකයි. ෆ්ලික් පහර සාර්ථකයි. හරි ස්ථානවලට ඉදිරිපාදේ ගෙනාවා. ලකුණු 4 තනුජ රාජපක්ෂ. තනුජ රාජපක්ෂ මම හිතන්නේ මේ හතරේ පාරත් වාර්තා කරේ තනුජගේ පිත්තෙන් වාර්තා වන්නේ මම කලින් සඳහන් කරා ඉතාමත් වේගයෙන් ලකුණු රැස් කිරීමට විශාල හැකියාවක් තිබෙන ක්‍රීඩකයෙක්. මම හිතන්නේ වෙන එහි පුනරූපණය තාමත් හොඳින් කල්යල් මැනීම ඒ අවස්ථාවේදී ඒක මේ තරඟ සංවිධානය කිරීමේදී ඒතරම ලේසි පාසු කාර්යයක් නෙමෙයි. ලස අපි දන්නවා විදුහල්පති රුන් දෙදෙනා තර්ස්ටන් විද්‍යාලයේ විදුහල්පති ප්‍රමුදිත වික්‍රමසිංහ මහත්මයා අපි ගුරු පියාණන් ඒක පිටිනට පිටින් නිදානට ඉඩහර ඒකම ඉසිපතන විද්‍යාලයේ ගුරු පියාණන් ඕෂාර පණ්ඩිතරත්න සර් කියන්නේ විනිසුරු විභාගයෙන් පළවෙනි වෙච්ච මේ සර් කෙනෙක්. ඒ කියන්නේ විනිසුරුවන් 200 ගණනක විභාගයට ආයුධම් කරුවන් වාඩි වුණා. ඕෂාර පණ්ඩිතරත්න ප්‍රථම ස්ථානයේ දිනාගත්ත ප්‍රථම ස්ථාන දෙන්නයි. ඉතින් ඕෂාර පණ්ඩිතරත්නම එක්කෙනෙක්. එකම මීළඟ පන්දුව පිටින්නට පිටින් නිදැල්නට යනවා. ඉතින් මේ දෙවෙනි පන්දුව රෙඩිමයි. ලකුණු 10යි කඩලු නැහැ. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලින් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුම පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. මල්ලි බැට් කරන්නේ දිනෝත්. මල්ලි බැට් කරන දිනෝත් අනිත් දමෝ ඒකම ලසිත අපි විදුහල්පතිවරුන් දෙදෙනා ගැන කතා කරද්දී විශේෂයෙන්ම පුහුණුකරුවන් ගැන කතා කරේ උදේ හේෂාන් තිලකරත්න තමයි ඉසිපතන විද්‍යාලයේ පුහුණුකරු. ඔහු මීට පෙර තර්ස්ටන් විද්‍යාලයේ පුහුණුකරයට කටයුතු කරා. ඒකම තර්ස්ටන් විද්‍යාලයේ පුහුණුකරු සුනිත් ගායන් කටයුතු කරන්නේ. මීට පෙර ඔහු කටයුතු කරේ කඩුගස්සර සාන්ත අන්තෝනි විද්‍යාලයේ. ඉතාමත් හොඳ යෝග පන්දුවක් අවස්ථාව දිල්ලීමක් කරනවා. හොඳ තීරණයක් අවස්ථාවේදී මම මෙතන ඉඳලා දැක්ක පිත්ත බිම වදින්නේ. ඒ සද්දට දෙන්න නම් දෙන්න වෙන්නේ අසංගනායකාරට
බැනුම් ගන්න තීරණයක්. ඉතාමත් හොඳ තීරණයක්. ඒ වගේ මේ තාමත් හොඳ පන්දුවක් අපිට සාමාන්‍ය විනිසුරුවන්ට ලසිත සද්දෙන් කියන්න බලන් බැට් එකේ බෝලේ වදිනවද බෝලේ බැට් එක වදිනවද බැට් එක බිම වදිනවද බැට් එක පෑඩ් එක වදිනවද බෝලේ පෑඩ් එක වදිනවද කියලා. ඒක හොඳටම තේරෙනවා. ඒ සද්දෙට මේ පන්දු යවන්න ඉපිල් කරන්නේ ඉල්ලීම කරන්නේ. පිත්ත තමයි බිම වදින්නේ. ඒකම පිටිකරුවාගේ අර පන්දුව පිත්තේ වැදුණා නම් මේ ඇක්ෂන් එක වෙනස්. කෙලිම උඩ පන්දුව අල්ලනවද කියලා පස්සේ හැරලා බලනවා. අපි විනිසුරුවන්ට ඒ වගේ දේවල් තමයි අධීක්ෂණය කරන්නේ. හොඳ තීරණයක්. අසංකනායකකාර. තුන්වන පෙළ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මුල් පෙළේ විනිසුරුවන් දෙදෙනෙක්. පායින පැත්තෙන් වයිට් පන්දුවක් හරියාකාර සංඥාව ලබා දෙනවා. ඒ වගේම මේ චනුල දිනෝත් මේ පන්දු යන ක්‍රීඩකයාගේ පන්දුවේ මේ ඉරියව් තමත් මම හිතන්නේ ලසිත් මාලිංගගේ ඒ ස්ලිංගි ඇක්ෂන් එකට සමාන ඇක්ෂන් එකකින් පන්දු යවන ක්‍රීඩකෙක්. මම හිතන්නේ මෙවැනි ක්‍රීඩකයන් දැන් විශාල වශයෙන් එම ඉරියව්ව අනුකරණය කරමින් පන්දු යවන ආකාරයක් අපිට දැක් ගන්නට හැකියාවක් ලැබෙනවා. ඒකට හොඳ උදාහරණයක් තමයි ශ්‍රී ලංකා කණ්ඩායම මේ වන විට ක්‍රීඩා කරන ඉසිපතිරණ, ඒ වගේම නුවන් තුෂාර. නුවන් තුෂාර එදා අපි අමතක කරන්න හොඳ නැහැ ලබාගත් කඩළු ත්‍රිත්වය. හැට්‍රික්. දාර්ශනීයයි. ඊට විශිෂ්ට පන්දු රැකීමක්. ඒ ආකාරයෙන්මයි පිත්තත් පන්දුවත් අතර ද්වන්ද්ව සටනක් ජයග්‍රහණය කරේ දෙන්නම. පිත්තත් ජයග්‍රහණය කරා පන්දුවත් ජයග්‍රහණය කරා. පන්දු රැකීම විශිෂ්ටයි. කව කලාපේ ආවරණය කරන ක්‍රීඩකයි තමත් හොඳින් පන්දුව දසිත් පන්දුව රැකගත් ක්‍රීඩකයි තමත් විශිෂ්ට පන්දු රැකීම අනිවාර්යයෙන්ම ලකුණු 4ක් ලසිත් නිසක වශයෙන්ම ලකුණු 4ක් ඒ අවස්ථාවේදී ඔහු රැක ගැනීමට සමත් වුණේ. තනුජ රාජපක්ෂ සූදානම්, සමාන දිනාල් ඉදුවර සූදානම් පන්දුව පිළිගැනීම සඳහා. එවර පහරක් එලකනවා අවස්ථාවේදී ලකුණු දෙකක් කරා ප්‍රතිමාරු කරගන්නවා. තමත් හොඳින් කඩළු අතර දිව ගියා. ඒ අවස්ථාවේදී පන්දු ස්ථානගත කිරීමද සාර්ථකයි. මුලින් සඳහන් කරපු අපේ ඔෂාරසත් එක්ක පාස් වුණ අනිසර් තමයි තිලක් වාත්තු වේවා. දෙන්නම් පළවෙනියා. දැන් ඔහු රාජකීය විද්‍යාලයේ විදුහල්පතිතුමන් හැටියට කටයුතු කරනවා. ඉතින් අපි විශේෂයෙන්ම මතක් කරනවා ක්‍රිකට් ක්‍රීඩාවට අමිල සේවාවක් ඉටු කරන විදුහල්පතිවරුන් හැටියට මේ තුන්දෙනාම ඉතාමත් ඉහළින්ම සැලකිය යුතුයි. සෑම තරගයක්ම නරඹන්න වෙන අපේ මේ ප්‍රමුදිත වික්‍රමසිංහ විදුහල්පතිතුමා, ඒ වගේම ඕෂාර පණ්ඩිතරත්න සර්ුත් හැම විටම ක්‍රීඩකින්ට හොඳ සහයෝගයක් ලබා දෙනවා. ඩ්‍රයි පහර විඩෝන් දෙසට ලකුණක් නැහැ. මෙවැනි වටිනා කරුණු අපට දැනගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ ඔබ වැනි ජ්‍යෙෂ්ඨ ක්‍රිකට් විස්තර විචාරකෙක්. ඒ වගේම අපේ දැන අනිවාර්යයෙන්ම ඕගොල්ලන් ගත යුතුයි. ලසිතවත් විස්තර විචාරය මට මතකයි. එදා අපි දෙන්න මහා තරගෙත් එක අවස්ථාවකදී මට ඔබ හමු වුණා. ඊටමත් හොඳින් විස්තර කියනවා. ඒ තමයි වැදගත්. අපි මේ දැන් රූපවාහිනිය ඇතුළේ විස්තර විචාරයක් ගෙනන විදිය වෙනස්, රේඩියෝ එක තුලින් වෙනස්, ගුවන් විදුලිය තුලින් වෙනස්. රූපවාහිනිය අපි ගොඩක් වෙලාවට කතා කරලා යුතුයි අමතර දේවල් වලට වැඩිය මේ පින්තූරේ පේන දේවල්. මොකද අපේ ගෙවල් වල ඉන්න අය බලන් ඉන්නවා මේ රූපවාහිනිය. එකම papare.com එහෙමද ThePapare සමගින් ඩයලොග් ටීවී එකත් ඔස්සේ ඔබට එක්වීමේ අවස්ථාව තිබෙනවා. ඒ වගේම Papare Facebook පිටුව, ඒ වගේම YouTube නාලිකා, වෙබ් අඩවිය මේ සියල්ල හරහා දවසේදී මෙම තරගයේ පමණක් නොවේ මේ මහා ක්‍රිකට් තරග විශාල ප්‍රමාණයක් උණුසුම විඳ ගැනීමට ඔබට අවස්ථාව උදා කර දෙන්න වෙනවා. සෑහෙන ඉන්නවා. සෑහෙන මම හිතන්නේ දැන් අපි සුබවදන ඇතරම අපිට මතකයි ඔබගේ ආරම්භය ලබා දුන්න Papare අපේ විශේෂ දමිත් අමතක කරන්න බෑ. අනිවාර්යෙන්. දමිත් සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරනවා. මෙන්න ඊළඟ පන්දු. වර්තමානත් හොඳ පහරක්. ලකුණු 4යි. දිනාල් ඉඳුවරගේ පිටෙන් එම ලකුණු 4 වාර්තා වන්නේ. තාමත් හොඳින් පන්දුව පිටතට ලබාගෙන එල්ල කර පහරක්. තාමත් හොඳ ලකුණු 4ක් ලකුණු 4ත් සමගින් තර්සන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 17යි කිසිවෙකු නොදවි. පන්දුවර 3ක් නිමයි. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa.
තනෝජ ලබා දුන් උඩ පන්දුව රැක නොගැනීමේ තත්ත්වය නිසා තමයි දැන් මේ ලකුණු ලබන වේගය වැඩි වෙලා තිබෙන්නේ. කඩුල්ලක් දැවී ගියා නම් අනිවාර්යයෙන්ම තර්ස්ටන් විද්‍යාලය ගන්න පාදයක් පසුපසට ගන්න සිද්ධ වෙනවා. නමුත් වාසනාවට දෙවන ස්ලිප් එකට ගියතින් උඩ පන්දුව කියලා ගියා. පන්දුවේ වෙනසක් කරනවා. සෙල්ලා කදීර්. හොඳ පන්දුවක්. වමතින් දඟ පන්දුව යන ක්‍රීඩකයා. වමතින් left arm orthodox spinner. එමෙතන වමතින් පාදඟ පන්දුව යන ක්‍රීඩකයා. දැන් මේ වමතින් මේ පන්දුව යවන ක්‍රීඩකයා අපි විශේෂයෙන් කියන්නේ පයින් පැත්තෙන් පතිත වෙලා ඔෆ් ස්ටම්ප් ලෙග් ස්ටම්ප් එක පැත්තට තමයි ඒ දඟකැවීම වෙන්නේ. චයිනමන් පන්දුවේ තමයි අනිත් පැත්තට දඟයන්නේ. ඒ කියන්නේ ඔෆ් බ්‍රේක් පන්දුවක් හැටියට. මෙන්න මේලක පන්දුව. එවර ලකුණු 4යි. එම ලකුණු 4ත් අයත් වන්නේ තනුජ රාජපක්ෂගේ පිටෙන් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ පන්දු යවන්නන් ආක්‍රමණය කිරීමට ආරම්භ කර තිබෙනවා තනුජ රාජපක්ෂ. මේ අපි මහා ක්‍රිකට් තරගයේදී දැක්වා ඉතාමත් වේගෙන් ලකුණු රැස් කිරීමට විශාල ආශාවක් දක්වන ක්‍රීඩකයෙක්. මම හිතන්නේ ඔහුගේ උඩ පන්දුව ගිලිහි යාම විශාල තර්ජනයක් වුණා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට. ඇත්තටම කෙටි පන්දුවක් යවුවේ දඟ පන්දුව යවන්න හරිය ස්ථානවල පන්දුව පතිත කිරීම වැදගත්. දැන් මේ හතරවන පන්දු වාරයේම දඟ පන්දුව යන්නේ යොදා ගැනීම නම් මම එච්චර අනුමත කරන්නේ නැහැ. මොකද තාමත් වේග පන්දුවකට උචිතයි. මුල් පැය භාගය මොන්ට උත්සාහ කරන දෙන වේග පන්දු යවන්නන්ගේ. ඉසිපතන විද්‍යාලයේ නායකයා යම් වෙනසක් සිදු කරන මෙන්න මේලක පන්දු ඉදිරිපාදයේ ආරක්ෂිත පාරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඉසිපතන විද්‍යාලයේ නායකයා මම හිතන්නේ සුවිශේෂී වෙනස්කමක් සිදු කරනවා. මම හිතන්නේ වේග පන්දු යවන්නන්ට උචිත තන තීරුවක දඟ පන්දු යවන්නේ උපයෝගී කර ගැනීම යම් කිසි ආකාරයක උඩ සැලැස්මක් තිබීමටත් පුළුවන්. හැබැයි මෙන්න මේලක පන්දුව ඉවර ඉදිරියට පැන පාරක් කෙල කරනවා ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. හරියාකාරව පිටේ දැවටුන්නේ නැහැ පන්දුව. ඒකමද තරගයේ විනිසුරුවන් සිසිල් ප්‍රොෆෙසර් අසංක නානායකර අතිරේක විනිසුරු සත්‍යජිත් විචාරණ මුල් පෙළේ විනිසුරුවන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේත් ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරුවන්ගේ සංගමයේත් මේ සෙල්ලකදීර්ගේ දත්තයන් ඒකම අද තරග කොමසාරිස් හැටියට අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ නියෝජනය කිරීමේ වයි නිශාන්ත කුමාර කටයුතු කරද්දී හතරවෙනි පන්දු වාරයේ නිමයි ලකුණු 21යි කිසිම ක්‍රීඩකයෙක් දෙන්නේ නැහැ. ඊටමත් හොඳ වේගයක් රඳවාගෙන තිබෙනවා. Gold Wild. Unleash the wild in you. Keel's Crest 9 sausages. The bite that bites back. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. ඔබ නැවතත් 44 වන සහෝදරයන්ගේ එක්දින ක්‍රිකට් සංග්‍රාමය සමගයි එක්වන්නේ කොළඹ ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර. චැනල් තාමත් වේග පන්දු යන්නේ කැඳවන අපේ විසිරු විචාරයේ ගෙනන අන්තයෙන් එමෙතන් පීනුම් තටාංග අන්තයේ සිට අපි මෙයා අන්ත දෙක හඳුනන ගුවන්පුර මහල් නිවාස සහ පීනුම් තටාංග අන්තය. එමෙතන් අපේ මේ අපි විශේෂයෙන්ම අපිට මතකයි ප්‍රේමසර ඇපසිංහ පාලිත පෙරා වැනි ප්‍රවීණයන් ඒ කාලේ විසිරු විචාරයේ ගුවන් විදුලියෙන් ගෙන අවස්ථාව එකම ප්‍රථම ටෙස්ට් තරගය පැවැත්වුණේ මේ ක්‍රීඩා පිටියේදී 1980 නේද? මම හිතන්නේ එවැනි ප්‍රවීණ විස්තර විචාරකයන් නිසා තමයි තරුණ පරපුරේ සිටින මම හිතන්නේ අපේ වකවානුවේ තරුණ පිරිස් මේ ක්‍රිකට් විස්තර විචාරයට නැඹුරු වීමට මම හිතන්නේ ආසාවක් දැක්ුවේ. මම හිතන්නේ එහි ගෞරවයක් ඔබටත් හිමි යුතුයි. මෙන්න මීළඟ පන්දුව බොහොම ස්තුතියි. අර පන්දුව නිදැල්ල යවනවා. චනුල් දිනෝත් ඉසිපතන විද්‍යාලයේ සිටින ඉතාමත් දක්ෂ වේග පන්දු යවන ක්‍රීඩකයෙක්. විශේෂයෙන්ම මේ වේග පන්දු යවන්නන් ගැන කතා කරොත් චනුල් දිනෝත් සහ කෙවින් සැමුවෙල් ඉතාමත් හොඳ ඉපිලීමක් ලබා ගත්තා මෙම තනතිරුවේදී. මෙම තනතිරුව කොළ පැහැති තනතිරුවක් මම හිතන්නේ අද දවසේදී වේග පන්දු යවන්නන්ට විශාල සහයෝගයක් ලබා දෙන තනතිරුවක්. ඒකයි මම හිතන්නේ ඉසිපතන විද්‍යාලයේ නායකයා සිතුක එන මීළඟ පන්දුව එවරත් නිදැල්ල යවනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. සිතුක කාසිවාසී ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව පන්දු යැවීම තෝරාගත්තේ. මෙනෙහි පුනරුපණය
දිනාල් ඉඳුවර පන්දුවට පහර දෙන වමත් පිතිකරු. ලසිත් ශ්‍රී ලංකාවේ ප්‍රථම ටෙස්ට් තරගය පැවැත්වුණේ එංගලන්තය සමග 1982 පෙබරවාරි 17 වෙනිදා මේ ක්‍රීඩා පිටියේදී. එදා මට මතකයි මම තරගය නැරඹුවා. මටත් ඒ අවස්ථාව ලැබුණා. අපි ආයශනීය ඩ්‍රයිව් පාරන කල්මැනීම සාර්ථක නැහැ. ලකුණක් එකතු වෙන්නේ නැහැ. ලකුණු 21යි. තාමත් කිසිම ක්‍රීඩකෙක් දැවී නැහැ. ඉතින් අපි විශේෂයෙන්ම මේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී මහත්තුරුගේ ක්‍රීඩාවක්. මහත්තුරුන් දැන් මහත්තුරුගේ තරන්නේ නෝන්ලගේ ක්‍රීඩාවක්. නෝන්ලගේ ක්‍රීඩාවක්. නෝන්ලත් සෑයන ඉදිරියෙන් ඉන්න ක්‍රිකට් ක්‍රීඩාවේදී ලෝකයේ විශිෂ්ට ක්‍රීඩිකාවන් රසක් බිහි කළා. ඒක දක්ෂ විනිසුරුවරියන් රසක් බිහි කළා තියෙනවා. ඒත් අපි විශේෂයෙන්ම අගය කළේ ශ්‍රී ලංකාවේ තියෙන ICC නියෝජනයේ විනිසුරුවරියන් දෙදෙනෙක් නිමාලි සහ දේදුණු මිලක පන්දුව එවර ලකුණු 4යි. එම ලකුණු 4 දිනාල්ගේ පිටෙන් වාර්තා වන්නේ. හොඳ ආරම්භයක්. ලකුණු 25ක් මේ වෙන විට ලබාගෙන දෙනවා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම වෙන පුනරුපණය පිටින් සෑහෙන පිටින් ඩ්‍රයිව් පාර තරමක් වාසනාවන්තයි. හරියකාර පාදයේ ගෙනාවෙන ඔෆ් ස්ටම්පේ පැත්තට. නමුත් පිටේ පිටකල යොදුණු පන්දුව ගලි ක්‍රීඩක රඳවන්නේ කලාපයේ ඔස්සේ තර්ඩ් මෑන් ලෙසින් ලකුණු 4. අපි ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී විශේෂයෙන්ම අපි හැමදාමත් කියන්නේ මේ විනය ඉහළ මට්ටම තබා ගැනීම ඉතාමත් වැදගත්. එක්තරා මහා ක්‍රිකට් තරගයේ මට මතකයි පපරේ තමයි මේ මහා තරගයේ විසර විචාර ගෙනාව. නමුත් ඒ වෙලාවේ තේ පානේ සිසිල් පෙන් සංග්‍රහය නතර කරලා තිබුණේ කොළඹ ලොකු විද්‍යාල දෙකක්. නායකයා එකපාරම පන්දු රකින්නගේ කම්බුල්ට ගැහුවා. උඩ පන්දුවක්. එයත් ඒ ආකාරයෙන්මයි රැක ගැනීමට අවස්ථාවක් නැහැ. රැකගත්තා නම් අතිවිශිෂ්ටයි. නමුත් දැන් පිටම මේ ළඟම උඩ පන්දු දෙකක්. පන්දු වර 5ක් නෙමයි ලකුණු 26යි. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම කිසිවෙක් දෙවි නැහැ. Gold hair and body wash එක. පෙර පන්දුවාරය යව් ක්‍රීඩකයා චානුල දිනෝත් තමත් හොඳ පන්දුවාරයක් අවාසනාවන්ත විදිහට 4 පාරක් සහ 1 ලකුණක් ලබා ගත්තත් ඔහු පළමු පන්දු 4ේදී ලකුණු ලබා දෙන්නේ නැහැ. තමත් හොඳින් පිතිකරුවන්ට තර්ජනයක් එල්ල කරමින් පන්දු යව් පන්දුවාරයක් ලෙස අපිට සඳහන් කරන්නට පුළුවන්. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ශ්‍රිප් ක්‍රීඩකයා හැටියට කටයුතු කරන දෙවන ශ්‍රිප්ඩේ මලිෂමයි. දැන් මලිෂත් දින උඩ පන්දු දෙකක් ගිලිහි ගියා. නමුත් පළවෙනි එක රැකගත හැකිවොත් දෙවෙනි පන්දුව රැකගන්න හැකි. නමුත් තරමක් අපහසුයි. නමුත් රැක මේ මට්ටමේ වයස අවුරුදු 19 පාල මුල් පෙළ ක්‍රීඩා කරනවා නම් මෙවැනි උඩ පන්දු රැක ගැනීම කළ යුතුයි. එහෙම නැත්නම් ඉතින් ක්‍රිකට් ක්‍රීඩාව පන්දු රැකීම තමයි ගොඩක් වෙලාවට ජයග්‍රහණයෙන් තියෙන වෙන්නේ. මොකද අපි අර ක්‍රිකට් ශාස්ත්‍රයේ තියෙන කතාවක් ඉංග්‍රීසියෙන් කියන්නේ catches in matches. ඒ කියන්නේ උඩ පන්දු මත තමයි තරගයේ ජයග්‍රහණය තීරණය වෙන්නේ. මෙන්න උඩ පන්දුව ගිලේ ගිය ආකාරය ඔව් ඒක තනි අතින් හරි උත්සාහ කරන් තියෙනවා වම් අතින් හරි රැක් ගන්නට තිබුණා. ඔව් අත් දෙකම දාන්න කියලා තමයි උත්සාහය අසාර්ථක වුණේ. ලෙහෙසි පහසු උඩ පන්දුවක් නෙමෙයි සේන හැබැයි මෙවැනි අවස්ථා අපි කියන්නේ half chances ලබා ගත යුතුයි. half chance full chances කරගත යුතුයි තරගයක් වෙනස් කිරීම සඳහා. ඒ වගේම ඉසිපතන විද්‍යාලයේ නායකයා තවත් වෙනස් කිරීමක් කරනවා තරුස් අශේල් කැඳවනවා පන්දු යැවීම සඳහා. පිට වෙනස්කම් දෙක ඒ අන්තයෙන් ගුවන්පුර මහල් නිවාස අන්තයෙන්. ඒකම අපි මේ තරඟ සංවිධානය කිරීම ගැන කතා කරා. මේ ජොයින්ට් කමිටි එකක් තියෙනවා. ඒකාබද්ධ කමිටුවකින් තමයි මේ තරඟය තර්ස්ටන් සහ ඉසිපතන විද්‍යාලයේ විශේෂම ආදි ශිෂ්‍ය සංගම්වල සහ විදුහල්පතිවරුන්ගේ සමන්විතයි ඒකම ක්‍රිකට් බාර ආචාර්යවරුන් ඔවුන්ගේ ඔවුඩ පන්දුවක්ද බිම් පතිදලා තියා බලමු. මම හිතන්නේ බිම් පතිදලා යන්නේ නැත්තේ. අරෙන් අපි විශේෂයෙන්ම කතා කරා දමින්ද කුරේ තමයි මේ කමිටුවේ සභාපතිවරු හැට කටයුතු කරන සභාපතිවරුන් දෙදෙනෙක් ඉන්නවා. නමුත් සත්කාරකත්වය දරන මේ තර්ස්ටන් විද්‍යාලයේ දමින්ද කුරේ කියන්නේ හිටපු ක්‍රිකට් ක්‍රීඩකෙක් කණ්ඩායම නියෝජනය කර එක පාන්දුරු ක්‍රීඩා සමාජය නියෝජනය කරේ. ඒකම අපි දන්නවා ඔහු විනිසුරුවන්ගේ සංගමේ සභාපතිවරු හැටියට කලක් කටයුතු කරමින් විශාල සේවයක් කරා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පරිපාලන ශාස්ත්‍ර සම්බන්ධයට දමින්ද කුරේ අදත් මට කතා කරලා උදෑසන 6 වෙනිවට ගෙදරින් ඇවිල්ලා තිබුණා. ඉතින් ඒ වගේ සංවිධාන කටයුතු තමත් හොඳින් කරන කෙනෙක් අපි විශේෂයෙන් මතක් කළ යුතුයි. දක්ෂ පන්දු රැකීමක් ඒ අවස්ථාවේදී තනුජ රාජපක්ෂ සහ දිනාල ඉදුවරයි පන්දුවට පහර දෙන්නේ.
තරුස්කාශේල් ගැන සඳහන් කරන්න ඕනේ මෙවර මහා ක්‍රිකට් තරගයේ ඉසිපතන කණ්ඩායමේ වීරයා බවට පත් වූයේ ඔහුයි. ඔහු ශතකයක් ලබා ගත්තා. ඒ වගේම පන්දු යැවීමෙන් කඩලු දෙකක් ලබා ගත්තා. තුන් ඉරියාවෙන් කැපේ පෙනෙන දක්ෂතා දැක්වූ ක්‍රීඩකයෙක් තරුස්කාශේල්. මෙන්න ඔහුගේ පන්දුවරේ අවසන් පන්දුව. අපි ඉඩකඩ සලසා දිය යුතුයි විස්තර විචාරය වෙනසක්. කුළුණු සමගින් ලක්ෂිසි ඉංග්‍රීසි වශයෙන් එකතු වෙනවා. ලකුණු 28යි පන්දුවර 6යි තනුජ 14යි දිනාල් 13යි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Big match fun, prima kottumi tiyanakam. Thurstan College 28 for the loss of no wickets at the moment after 6 overs. Isipathana College won the toss and decided to bowl first, and at the moment things are not looking good. A missed opportunity, a half chance as well in the previous over. And joining with me on commentary for the next 6 overs is Kulnu Jayamana. Good morning, Kulnu. Good morning, Laksasi. 6 overs done. A couple of half chances for Isipathana. Chanul Dino is continuing, and that's a perfect delivery. Swinging in and then moving away. That challenged the outside edge of Tanuja. Yeah, Chanul. He has bowled some good deliveries in the 3.1 overs that he has delivered so far. With that little slinky action, Chanul will always pose a threat for the batters. But Tanuja at the moment on 14 of 18, Dinal on 13 of 19. It's Chanul again to Tanuja. Another good delivery. Two brilliant deliveries to start his fourth over. Chanul bowling his heart out at the moment, but unfortunately nothing to show in the wickets column. Kulnu, that's a problem for Isipathana. Absolutely. This is much better, the start to this over. These couple of batters have been very severe on anything on the pads, and whenever they have challenged the outside edge, they have managed to create some chances. One from the bat of Dinul Induvara went over third man for 4, and then a couple of chances almost grabbed by the second slip whenever they have bowled in that corridor. Isipathana, they must try to get some wickets in the first 15 overs. Otherwise, I believe that it will get easy to bat on as the game progresses. So they need to make sure. And here's Tanuja. This is brilliant. He finds the gap to perfection, and that's another boundary. Yeah, the bowler shortening his length maybe to surprise the batsman with a bouncer, but it didn't get up, and Tanuja was quick to pick up that length and was punishing on that occasion. And as we know, in the power play, there's only one fielder over on that leg side at fine leg, and that was a comfortable boundary over square leg. You're right, Laksasi. The Isipathana College captain won the toss and elected to bowl, so he would have hoped for a couple of breakthroughs, at least in the first few overs. Fuller and delivery this time, but a bit too straight, I believe. Tanuja had the opportunity to flick it away quite easily. Now what the openers they have done is they have actually laid a good foundation. Kulnu, the other top order batters, even if a wicket falls now, they can bat with some confidence because they have managed to evade that dangerous period where the ball will swing a lot. The swing will die down in a few overs time. So Thurstan College, they'll definitely be happy. The Thurstan College, they also wanted to bowl first. You know, when I asked Vyas at the toss, he said that they wanted to bowl first as well. So in a way, they'll be actually happy that they lost the toss, as the things have been really good for Thurstan College. Yes, looking at the pitch, bit of a green tinge, I think would have been the obvious choice for both captains to field first. But runs on the board can always be pressure. So Thurstan will be happy with this beginning. And they've been severe on the loose balls. That's the name of the game for white ball cricket. Whenever you see something on the pads or wide outside the off stump,
they've both been happy to dispatch that to the boundary. Yes, indeed. That has been the specialty of the two opening batters from Thurstan College. Whenever a loose ball was on offer, they managed to put it to the boundary. That has been the best thing. So end of the 7th over. Thurstan College moving along smoothly. 34 for none. Heels Crest Naimir's sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Yesterday, the 47th edition of the Mustangs Trophy came to an end. Kulnu and in there, St. Thomas's College, they made 256 after batting first, and that was enough for them to get the win. So in this level, anything over 250, I think anything over 230 even is a very good score. And because the scoreboard pressure, I mean, these players, they are still schoolboys, and that pressure of chasing things down, chasing a big total down is not easy. Absolutely, and I think the character of players will also be tested, and if somebody is able to do that, then they'll make a star out of themselves and somebody to look to in the future. And as we see another opportunity, hit back very hard, a cross bat shot came back to Taruskashel, but it evades him. I think it's probably hurt himself. It was hit very hard, but I think another one that maybe should have been taken. Yeah, it's never easy. It's never easy to take those return catches, especially when it's coming that fast towards you. Here's the replay. That was hit really hard, straight back to the bowler. You need those to stick, to be honest, because it's never easy with that pace to make sure that you gather it cleanly. Yeah, the Isipathana College will be now itching for the first wicket, given that a few chances have gone down. Yeah, it's an interesting choice from the Isipathana College. From the far end, they have tried out the spinners. Maybe it was a forced change because Kevin Samuel got hit for a couple of boundaries in the first over that he bowled from that end. Another loud appeal. Seems to me that it was drifting down the leg side with the arm around the wicket is the off spinner. Yeah, that's moving down the leg side and a good decision from the umpire. Final ball of the 8th over. This has been a good over. Included that half chance of a court and bowl. And that's a good over from Taruskashel, keeping it tight. 8 overs done, 36 without loss. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Kiri අතර සුපිරි රස. Welcome back. If you are joining us now, we're happy to bring in all this coverage of March Madness up and down the country, isn't it, Laxisi? From Gaul to Jaffna to Kandy to Colombo, both red ball and white ball cricket. Yes, especially yesterday, we brought you the live action from 4 games in 4 different provinces in Sri Lanka. So we take a lot of pride in doing that for all the cricket crazy fans here in Sri Lanka. And we are just getting started, to be honest, because we have a lot of more action coming your way from the March Madness 2024. We have the Battle of the Saints coming up next weekend. That will be a big encounter. Kevin Samuel is back. He switched ends. He's given away 8 runs in the first over that he bowled.
It's coming from the commentary box end now. Another fuller delivery, flicked away on the leg side. That's a comfortable 2 runs for Thanuja Rajapaksa. Once again on the pads, and that's easy runs, especially in the power play with the field restrictions in play. Isipathana captain, not for the lack of trying, he's trying a few things. He's moving around his bowlers, trying to see if he can get a breakthrough. And the Thurstan College openers may be looking to, not concede any wickets in the early stages to build a good platform. Once again, down the leg side, losing his radar a little bit, and that's a wide. So spoke about fielding a lot in the previous commentary stint, Laksasi. I think even in the warm-ups earlier on, now we see the wide once again. A lot of spectacular catches taken when they were warming up as well. So fielding will be under the microscope for both the sides to see how much runs they can save and also the chances they can take. Straight to the field. So at the moment, Thurstan College maintaining a run rate of 4.68. A very good run rate in the first 10 overs, especially in a school's 50-over game. The best thing is they have not lost any wickets. Isipathana College, they had their chances, but they were unable to make use of it. Some of them were really hard, but that one opportunity that they had very early when Malisha dropped Tanuja when he was on 0, that was a huge mistake from the part of Isipathana. And then there was a half chance that return catch that Ashil couldn't gather in the last over. That was also of Tanuja. So Tanuja, he had 2 lives already, and if he goes on to make a big one, Isipathana, they have only themselves to blame. Oh, that's down the ground, and that's a boundary. Moved into the shot very well. It was a fuller delivery on off stump, but he found the safest place on the stadium, right behind the bowler. That's another boundary to Thanuja Rajapaksa. Thanuja batting really well. Straight over the bowler's head. No, he's playing according to the field. Brilliantly cool. That's a speciality that I saw from Thanuja. He's making sure that even if he goes aerial, he's making sure that he puts it to a vacant area. Once again, cut away. That's good fielding at point. He's showing his full range of stroke play. He was able to cut one earlier on from Kevin Samuel's first over point. Also got a boundary on the leg side by flicking through mid-wicket and now down the ground. So anything where the bowlers are losing their line and length, Thanuja will be onto it. So he's batting with a fairly good strike rate, 26 of 28. And that's a 7th boundary. We are still in the 9th over. And that's down to third man for a single. And that's 44 now for the Thurstan College at the end of 9. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Big match fun, Prima Kottumi Tiyanaka.
Tanuja maintaining a very healthy strike rate. Strike rate over 90 at the moment. In this school's cricket arena, that's a very good strike rate because we very rarely see a batsman scoring at that rate. Absolutely. And Silva Kadir is back once more. As we've been saying, the Isipathana College captain searching for a breakthrough. He also bowled 1 over from that end for the 4 runs. Left arm orthodox. The 2 fielders outside the 30-yard circle are at deep mid-wicket and long off. Pretty standard field for the power play for left arm orthodox. And there's a slip in place as well. Now, 2 days ago, Isipathana College, they played a practice game against some of their all boys, and they had to chase down a target of 235. That's a loud appeal, and that's the first wicket. Silva Kadir, the left arm spinner, was brought back into the attack for a second spell. After that 1 over first spell, has managed to bring the breakthrough. Tanuja, the dangerous Tanuja, departs for 27. That's a big breakthrough. Tanuja went for the sweep. As we see the ball coming in, and that is trapped him right in front of our stump, and that is likely to crash into midland leg, and that is the decision from the umpire. He'll be disappointed though, but he sparkled for his 27, and Silva Kadir getting the breakthrough for the Isipathana College. 27 of 32 for Tanuja Rajapaksa. Heels Crest Naimeris sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. So, wicket then for the Isipathana College. Persisting with spin has finally paid off. Perhaps it was a good matchup, the left arm spinner against the right hand batsman rather. And we have the batter now coming in, the new batter Pathum taking guard. He'll be looking to carry on the momentum. Silva Kadir will be confident now. Landing the ball on a good line and length. Now it's important for the Isipathana College to build some pressure now, given that they've broken through. Final 2 balls of the first 10 overs. Here's Pathum Dhananja, number 3 batsman for number 3 batter rather for the Thurstan College. And that's the end of a successful over for the Isipathana College. That's 10 overs done, 44 for the loss of 1 wicket. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස අතහැරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 50 පාන මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ටික ගෙවන්න මේ දැන් අරගන්න. දිවෙන පුරා සිංග ශාඛාව වෙත එන්න. Big match fun ප්‍රීමා කොත්තුමේ තියනකම්. Another bowling change for Isipathana, and we have Malaysia coming in from the end where we are commentating from.
Isipathana will be a little more confident now, having broken through, as I've mentioned, got rid of the danger man, Thanuja. Coming down the wicket, intentions clear from Dinal Induvara. He's trying to take on the new bowler, maybe someone they've identified to target. They've got to be careful though, they don't want to lose back-to-back wickets though. Silva Kadir getting the wicket of Thanuja Rajapaksa last over. And he's malicious on Dharuvan's statistics. He's got a best of 2 for 30. That wicket, Isipathana College got, they needed that very, very much cool, because they put in Thurstan College to bat first, and after putting in, if they can't get wickets in the first 15 overs, that will definitely be a huge problem for Isipathana College. But luckily, that bowling change by Situga worked out brilliantly for Isipathana College. And the dangerous Thanuja Rajapaksa, that's a very, very priceless wicket for Isipathana College. Now they must make sure that they get another one here to make sure that they derail the momentum of Thurstan College. Just looking at the field now, they've gone for a spread out field, although Pathum Dhananjay is just new to the crease. The fielding restrictions of course relaxed now. There's a fine leg, a third and a deep backward square leg, and a sweeper cover in place. So, and mid-on and mid-off are both up in the circle. So they'll be looking to keep the new batsman on strike. Malisha to Pathum. That's a wide delivery. Now these extras are cool in the 50 over game, especially when you're playing with the white ball. You need to make sure that you give away the less extra deliveries as possible and extra runs as possible, because those runs, most of the time those extra deliveries make the difference in a 50 over game. Absolutely, whatever the level you see, international cricket, schools cricket, first class cricket, there's plenty of evidence. The game is a game of small margins. That's a good enough stroke for a single. He moved into it well on the back foot, timed it well. Seems to be getting his eye in Pathum Dhananjay. Now Thurstan College, Dinal has been a bit slow when we compare him with Thanuja Rajapaksa, and Pathum, of course, he will take some time to settle in. Now Dinal, he must make sure that he keeps his overboard ticking. He can't get into a shell here, Dinal. Now that will put their front rate in danger. They must make sure that they continue this over 4 run rate consistently, at least until the 30th over, so they can lay the foundation to a big finish at the end with their all-rounders and their lower top order batters. Absolutely. There's a lot of talk on if you get your eye in your 28 deliveries, you must make it big and make it easier for the batsman that is to follow. Comes down the wicket once more, and that's all the way for a 6 over mid-wicket. That was pure power, the Kullu. What a stroke from Dinal against the pace bowler, and he cleared the boundary with relative ease. To be honest, that was indeed a great stroke from Dinal. That's a great way to make sure that they keep the momentum on even after the fall of a wicket. Thurstan College, they bring up the 50 with that 6 as well. They're 53 for 1 after 11. Gold Wild. Unleash the wild in you. He's gonna pop in around the Nova. Back bigger to sicker than ever. Six so udin ada Nova. Hot and spicy cup is cinema. Prima kutumi. Pantamai. That
impressive stroke last over last ball by Dinal Induvara. He did try to come down the wicket earlier on in the over, but managed finally. And that's a good beginning overall then for the Thurstan College. Chanul Dinod has switched over ends. Now he's into his 5th over. Yeah, there you see once more. Down the wicket, and he threw the line very well. Gave his 100% to the stroke. That's a little wavered, a little bit of a loose now. Current run rate of 4.75, which is rather healthy. Oh, that was a little bit of a scare for the batsman. Ball coming into him. Defended it. For a moment he was looking for the ball, but the batter survives. Lands just near the stumps. No harm done. So in the last 18 deliveries, 1-6, 1-4, a wicket as well, and a lot of dot deliveries. But that 6 and the 4, it has managed to make up for the dot deliveries in the last 18 balls for Thurstan College. That's a very good delivery up in there, but short of the field. Almost the second wicket. Good bowling from Chanul, using that short ball. And that was a very well directed short delivery as well. Yeah, a bit of a leading edge from the batter. Squared him up a little bit. That's 2 close calls for Pathum Dhananjaya. One falling near the stumps and then almost one looping over to the offside. Now Pathum, he's pushing himself into a corner here. Kulnu 1 of 8. Should try to get the singles out, the quick singles to be honest. Try to put the close in fielders under pressure. Comes back to the point you made, Laksasi, about the dot deliveries and then the boundaries. I think the strike rotation will be important for the batters, even if they are to keep up the momentum. Otherwise you will be blocking and then once more just pouncing on the loose deliveries. So they should have a chat among the batters to see where they can exploit some gaps and get more strike rotation going. That's another short delivery. Brilliant bowling once again from Chanul. Nice, putting Pathum under a lot of pressure in this over. Pathum seems to be struggling a lot with the short delivery. Now something that I noticed yesterday, I'm not sure whether this happens a lot in schools cricket, Kulnu. Now St. Thomas's College, they have analysed the Royal College batters really well yesterday. Now Ramil Ferreira, who scored a century in the big match last year, when he came on to bat, he managed to shift the momentum back to Royal College, but St. Thomas's College, they had a clear plan. Ramil Ferreira, he's a bit weak against the short delivery. They brought in the pacer straight away and used the short delivery to perfection, and then used the fuller length delivery to get him out leg before. So not sure whether it's happening. It's the same thing that's happening here, but they are using the short ball to perfection against Pathum. So Thurstan College, 12 overs done. A brilliant over from Chanul. They are 53 for 1. Big match fun, prima kottumi tiyanaka. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chili to රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය chili to biscuits. පන්දුවර 12ක් අවසානයේ ලකුණු 53යි කඩුලක් දැවි තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම
ඉසිපතර නායක සිතුක ගුණවර්ධනගේ ඇරමෙන් පන්දුවට පහර දෙමින් සිටින්නේ. පන්දුව සදා කැඳවා තිබෙන්නේ තරුස් කාසෙල්. තාමත් හොඳ පන්දුවක් එවර පිටිකරුවා තුලට යොමු කරන පන්දුව සියල්ලම අතරින් කඩුරු රකින්නාට රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. අවස්ථාවේදී හතරේ සීමාව කරා පන්දුව ඇදී ගියා. ඔමලින් තරමත් වේගය සහිත පන්දුවක් කඩුල්ල සහ කඩු රකින්න යන දෙකම මග ඇරී හතරේ සීමාව පසු කරනවා. තර්ස්ටන් ක්‍රීඩකයන්ට වාසිදායක ලකුණු 4ක් එකතු වෙනවා. ඒ සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 57 දක්වා හෙළන මැද තාමත් එක් කඩුල්ලක් පමණ දෙවි තිබෙන්නේ. ක්‍රියාත්මක වන්නේ තරගයේ 13 වන පන්දු වාරය. ඒවර ආරක්ෂාකාරී ලෙස පන්දුව පිළිගන්නම එම පන්දුව තරමක් වේගයේ අඩාල කළ පන්දුවක් මලින්ද තරුස්ක අසෙල් මේ දක්වා ඊටමත් හොඳින් තම පන්දුව එම සිදු කරමින් සිටිනවා. ඒවරත් එක් ලකුණක් සඳහා පැතිමාරු කරගන්නවා. එක්වන්නේ 58 වන ලකුණ තර්ස්ටන් විද්‍යාලයේ. දිනා ලිඳුවර ඊටමත් වේගවත් ආරම්භයක් ලබාගෙන තිබෙනවා. තනුජ රාජපක්ෂ සමගින් ඉන්න ආරම්භ කරමින් ඊටමත් හොඳ ආරම්භයක් ලබා දුන ඔවුන් දෙදෙනා. දැන් පන්දු 32කින් නොදවේ ලකුණු 27ක් ලබාගෙන සිටින්නේ. පැතුම් ධනංජය පන්දු 11කට මුහුණ දෙමින් තව එක් ලකුණක් පමණයි ලබාගෙන සිටින්නේ. ඒවරත් ආරක්ෂාකාරී ලෙස පන්දුව පිළිගන්නවා. ලකුණකට අවසරයක් නැහැ. තර්ස්ටන් ක්‍රීඩකයන් පන්දු වාරයකට 4.5ක දල වේගයක් පවත්වාගෙන යනවා. එක් දින තරගය දෙස වැවීමේ තරමක හොඳ ලකුණු වේගයක් නිසා කියන්න පුළුවන්. කඩලු අතතිවය වුන් තරගයේ ක්‍රීඩා කරන්නේ. ඒවරත් ආරක්ෂාකාරී ලෙස පන්දුව පිළිගන්නවා. තරමක ඩ්‍රයිව් පහරක් එල්ල කරන්න උත්සාහ කරත් අවසාන මොහොතේ ආරක්ෂාකාරී ලෙස පිළිගත්තා. තවත් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 58 රැඳී තිබෙන්නේ. ක්‍රියාත්මක වන්නේ තරගයේ 13 වන පන්දු වාරය. එවරත් මිඩ්විකට් කලාපයට පන්දුව තල්ලු කරනවා. නමුත් ලකුණකට අවසරයක් ලැබෙන්නේ නැහැ. අවස්ථාවේදී 13 වන පන්දු වාරයේ නිමාව දකිනවා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 58යි එක් කඩුල්ලක් දෙවි. Hey, have you heard about Z? Z. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Gold Wild. Unleash the wild in you. පන්දු වාර 13ක් අවසානයේ පළමුවෙන් පන්දුවට පහර දෙන තර්ස්ටන් ක්‍රීඩකයන් ලකුණු 58යි එක් කඩුල්ලක් දැවි සහෝදරයන්ගේ මාර්ගකට සංග්‍රාමයේ 44 වන එක් දින ගැටුමයි මලින්ද ක්‍රියාත්මක වන්නේ. කාසියවාසිය දිනාගත් ඉසිපතන නායකයා තීරණය කරා පළමුව පන්දු යැවීමට. මේ වෙනකොට තර්ස්ටන් ක්‍රීඩකයන් තරමක් හොඳ පිතිකරන විලාසයක් පෙන්වුම් කරමින් සිටිනවා. නමුත් අවසන් පන්දු වාර කිහිපේ ඉසිපතන දඟ පන්දු යවන්නන් උන්ට දැඩි පීඩනයක් එල්ල කරමින් සිටින මලින්ද. විශේෂයෙන්ම මහා තරගයෙන් එක් දින තරගයට එද්දී කණ්ඩායම් දෙකේම වෙනස්කම් කිහිපයක්ම සිදු වෙලා තිබෙනවා තාරුක. ඒත් එක්කම දැන් නව පන්දු වාරයක් ආරම්භ කරමින් මොහමඩ් අස්ජාඩ් පන්දුවේම සඳහා කැඳවුම් ලැබ තිබෙන්නේ. තවත් නැගින යෝන් දක්ෂ ක්‍රීඩකෙක් දකුණු තින් පිටතක පන්දු යවන්නෙක්. පැතුම් ඉතා මන්දගාමී නිමක් ක්‍රීඩා කරමින් සිටිනවා. තවමත් පන්දු 14ට මුහුණ දෙමින් එක් ලකුණක් පමණයි මනින්ද ලබාගෙන තිබෙන්නේ. දිනල් තරමක වේගවත් නිමක් ක්‍රීඩා කරනවා. පැතුම් තරගයේ නැංගුරුම් බැරිවීම ක්‍රීඩා කරන බව පෙන්වුම් කරන්නේ. ඒවරත් ආරක්ෂාකාරී පහරක් ලකුණට අවසරයක් නැහැ. නමුත් මලින්ද මෙම ක්‍රීඩකයා මෙම නිලකුණු පන්දු සංඛ්‍යාව අඩු කරගත යුතුයි. මෙම පන්දු වාර 10 සහ 40 සීමාව තුළ ක්‍රීඩකයන් 4 දිනේ 30 සීමාවෙන් පිට සිටින්න. ඉතින් ඔවුන්ට හැකියාවක් තිබෙනවා ලකුණු 2 ලකුණු 4 ලකුණු ලබා ගැනීමට. මොකෝ යාර 4 සීමාව අසල ක්‍රීඩකයන් 4 දිනේ පමණයි රඳවා තිබෙන්නේ.
විශේෂයෙන්ම පිතිකරන ලයිස්තුවක අංක 3 පිතිකරුවෙක් කියන්නේ සෑහෙන වගකීමක් තියෙන පිතිකරුවෙක්. ඉතින් පීඩනය මගහරවා ගනිමින් ඉදිම ගොඩනගා ගැනීමයි වැදගත්. විශේෂයෙන්ම මැද පන්දුවාරවලදී මේ දක පන්දියවන්නන් කෙසේද පාලනය කරන්නේ යන්න ඔවුන්ට තමත් වැදගත් වෙනවා. දැන් මේ පන්දුවාරය තුළ නිලකොඩු පන්දු 3ක් සහ එක් ලකුණු බැගින් අවස්ථා දෙකකදී ලබාගෙන තිබෙනවා. ලකුණු 61 කඩුලක් දැවි දැන් දිනල් ඉඳුවර මුහුණ දෙන්නේ පිටදක පන්දියවන්නාට. එවරත් ආරක්ෂාකාරී පහරක් ලකුණකට අවසරයක් නැහැ. නිමවට පත්වන්නේ තරගයේ 14 වන පන්දුවාරය. තර්ස්ටන් ක්‍රීඩකයා ලකුණු 61 කඩුල්ල. spicy fun vibe එකක ඉවර කරන්න beat එක remake කරන්න නැතෙන්න හදවත බාවලා යන්න කින්නර fashion කරන්න fun තුරන්න කොතුමි කික්කි කොල්ලන්න cream කොතුමි fun තමයි Heels Crest 9mm sausages, the bite that bites back. Gold Wild. Unleash the wild in you. තරුෂ්කාශය ක්‍රියාත්ම කරනවා පන්දුවාරය. ඔහුගේ සිව්වන පන්දුවාරය ආරම්භ කරන්නේ. ලොංග ඔන් කලාපයට පන්දුව තල්ලු කරමින් එක් ලකුණක් ලබා ගන්නවා. පැතුම් ධනංජයට එම ලකුණ මේ පිතිකරන අන්තයන් මාරු කරගනිමින් මැද පන්දුවාරවල පිතිකරණයේදී මේ තාමත් වැදගත් වෙනවා. විශේෂයෙන්ම එවිට පන්දියවන්නන්ට ඔවුන්ගේ සැලසුම් නිසි අයුරින් ක්‍රියාත්මක කිරීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. අනිවාර්යෙන් මලින්ද මෙම මැදු පන්දුවාරවල පිතිකරන අන්ත හුවමාරු ඉතා වැදගත්. පන්දුවට පහර දෙන්නේ වම සහ දකුණ පිතිකරන දෙන්නේ. එවර කට් පහරක් කෙල්ල කරනවා. පන්දු රකින්න දැඩි උත්සාහයක් නිරතුණා පන්දු නතාලීමට නැවත්. නමුත් අවස්ථාවක් නැහැ. එය ලකුණු 4ක්. එම ලකුණු 4ක් වන්නේ දිනාල්ට දිනාල්ගේ ලකුණු සංඛ්‍යාව 32 දක්වා ඉරනවා. විශේෂයෙන්ම දිනාල් ඉන්දෝර ගැන කතා කරොත් දුර්වල පන්දුවක් දුටු විගසම ඉතාමත් හොඳ ප්‍රතිඵලයක් ලබා ගැනීමට ඔහු උත්සාහ දරන ආකාරය තමයි අපිට දිස්වන්නේ. නැවත වතාවක් දක්න ලැබුණා මේ අවස්ථාවේදීත්. ලොංග ඔන් කලාපයට පන්දුව තල්ලුගෙන මේ ඉතාමත් හොඳ පිතිකරන කියන්නට පුළුවන්. දැන් පළමු පන්දුව 3ට ලකුණු 6ක් ලබාගෙන තිබෙනවා. දැන් පීඩනය තරමක් පන්දුව වන්නා වෙතට ඇදී ගොස් තිබෙන්නේ. ඔමලින්ද මෙම පිතිකරන අන්ත හුවමාරුව සහ පන්දුවාරයකට එක් 4 පාරක් ලබා ගැනීම ක්‍රීඩකයන්ට හැකි වෙනවා නම් පන්දුවාරයන්ට පුළුවන් ලකුණු 6ක් 7 8කට වැනි සංඛ්‍යා පවත්වාගෙන යන්න එයින් පන්දුවවන දැඩි පීඩනයක් කෙල්ලනවා. එවර පැතුම්ගෙන් ආරක්ෂාකාරී පහරක් ලකුණට අවසරයක් නැහැ. පැතුම් තමන්ගේ නිලකොළු පන්දු සංඛ්‍යාව අඩු කරගත යුතුයි. ඔහුට හැකියාවක් තිබෙනවා නම් දිනාල්ට අන්තය ලබා දීමට දිනාල් ලකුණු අතර සිටින පිතිකරුවා ඔහු ඊටම හොඳින් පන්දුව දකිනවා. එයයි සිදුවිය යුත්තේ. ඉවරත් පහසුවෙන්ම එක් ලකුණක් ලබා ගන්නවා ලොංග ඔෆ් කලාපයට පන්දුව තල්ලු කරමින්. දැන් පන්දු 20කට මුහුණදී පැතුම් ලකුණු 4ක් ලබාගෙන සිටින්නේ. දිනාල් පන්දු 37කින් ලකුණු 33යි. අවසන් පන්දුව මේ පන්දුවාරයේ ලකුණු 7ක් මේ වෙනට ලබාගෙන තිබෙනවා. ඉවරත් පහසුවෙන්ම පන්දුව ලොංග ඔන් කලාපයට යොමු කරමින් තවත් එක් ලකුණක් ලබා ගන්නවා. ලකුණු 8ක් එම පන්දුවාරය තුළ ලබා ගැනීමට සමත්කම් දක්වනවා මේ පිතිකරුවන් යුගලේ. 15 වන පන්දුවාරයේ නිමාව දකින්නේ තර්ස්ටන් ඉනිම ලකුණු 68යි කඩුල්ලක් දෙවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Cheer up karwa de team prima kotumi big match fun prima අශ්ජාත්නම පන්දුවාරය ආරම්භ කරන්නේ විශේෂයෙන්ම පිටතගම් පන්දුවවන්නා සහ වම පිතිකරුව අතර හොඳ ගැටුමක් නිර්මාණය වීමට ඉඩ තිබෙනවා තාරුක. අනිවාර්යෙන් මලින්ද
එවර තරමයක් වේගයක් සහිත පන්දුවක් එක් ලකුණක් පහසුවෙන් ලබා ගන්නවා. එක් වන්නේ 69 වන ලකුණ තර්ස්ටන් ලකුණු පූර්වයේ. දිනල්ගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 35 දක්වා යන ඔය ක්‍රමක්‍රමයෙන් තමන්ගේ අර්ධ ශතකයට ආසන්න වෙමින් සිටින්නේ මලින්ද. පැතුම් පන්දු 20කට ක්‍රීඩා කරමින් ලකුණු 4ක් පමණයි තම ලබා තිබෙන්නේ. ඔහු කඩුල්ල ආරක්ෂා කරගැනීමෙන් ක්‍රීඩා කිරීමට උත්සාහ කරනවා. එවරත් ආරක්ෂාකාරී පහරක් ලකුණට අවසරයක් නැහැ. මෙම නිලකුණු පන්දු යවන්නන් දිරිමත් කරනවා. පන්දු රකින්නන් දිරිමත් කරනවා. පිටිකරුවෙකු ලෙස නිලකුණු පන්දු අඩු කරගත යුතුයි. පෙරලා පියන ලබා දිය යුතුයි පන්දු යවන්නන්ට. අනිවාර්යයෙන්ම විශේෂයෙන්ම අස්ජාගේ පන්දු යැවීමේ ඉරියව්ව ගැන කතා කරොත් ඔහු තරමක් ඉක්මනින් පන්දුව ලිහිල් කිරීමට උත්සාහ කරන ආකාරය තමයි පන්දුව මුදාහරින ආකාරය තමයි අපිට දක්න ලැබෙන්නේ තාරෝග. එවර පියවර කීපයක් ඉදිරියට පැමිණ එයත් ආරක්ෂාකාරී පාරක්. එම් පන්දුවාරේ තවමත් එක් ලකුණක් පමණයි ලබා දී තිබෙන්නේ. අස්ජති තම හොඳින් පන්දුවේම සිදු කරනවා. පැතුම් එවරත් ආරක්ෂාකාරී පහරක්. තවත් නිලකුණු පන්දුවක් සමගින් නිමාවට පත්වන්නේ තරගයේ 16 වෙනි පන්දු වාරය. තර්ස්ටන් ක්‍රීඩකයා ලකුණු 69 එක් කඩුල්ලයි. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. chili රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා. හඳුන්වා දෙන අලුත්ම මාකි සේවරි රසය chili biscuits. Heels Crest Naimere sausages, the bite that bites back. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දී රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. පන්දුවාර 16ක් අවසානයේ තර්ස්ටන් ක්‍රීඩකයා ලකුණු 69ක් ලබා තිබෙනවා. එක් කඩුල්ලක් දැවි නොදවේ ක්‍රීඩා කරන දිනාල් ලකුණු 35ක් ලබා තිබෙනවා. පැතුල් ලකුණු 4යි. තරුක සූදානම් 105 වෙනි පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට. එවර හොඳ උත්සාහයක් දරුවා පන්දුව නවතාලීමට. නමුත් ඉතාමත් පහසුවෙන් එක් ලකුණක් එකතු කර ගන්නවා. එක් වන්නේ 70 වෙනි ලකුණ තර්ස්ටන් ලකුණු පූර්වයේ. පන්දු පෙටිය සකසා තිබෙන ආකාරය දැක්කම තාරුක මේ දග පන්දවනට එරෙහිව පහසුවෙන්ම පන්දු ස්ථානගත කරමින් ලකුණු ලබා ගැනීම අවස්ථාවක් තිබෙනවා. නමුත් පැතුම් ධනංජය තරමක පීඩනකින් තමයි මේ වෙනුවට පන්දුවට පහර දෙන්නේ. හැකි ඉක්මනින් ඔහුටත් ලකුණු අතරට ඒමට අවස්ථාවක් තිබුණොත් ඒ සමරතාවයේ තරමක තීරණාත්මක වන්නට පුළුවන් මේ ඉනිම ඉදිරියට ගෙන යාමේදී. එවර ඉක්මන් ලකුණක් සාර්ථකව අවසන් කරනවා. පැතුම්ගේ වියුත්තේ පැතුන්සිය අන්තයේ හුමාරු කර දිනාල්ට වැඩි අවස්ථාවක් ලබා ගත යුතුයි. ඔහු ලකුණු අතර සිටින පිටිකරුවා ඔහු හොඳින් පන්දුව දකිනවා. පන්දු 41ක් ක්‍රීඩා කරමින් තිබෙන්නේ. එවර තරුස්ක සූදානම් නොපදිත පන්දුව රැක ගැනීමට අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. ඒ අවසරයෙන් තවත් එක් ලකුණක් ලකුණු පුරුවට එක් වෙනවා. එක් වන්නේ දිනාල්ගේ 37 වන ලකුණ. මේ දග පන්දවන්නට එරෙහිව බහුල වශයෙන් මොවුන් දෙදෙනා ලොං ඔෆ් සහ ලොං ඔෆ් කලාපයට තමයි පන්දුව යොමු කරමින් ලකුණු ලබා ගැනීම සිදු කරන්නේ. අවසන් පන්දු 18 තුල එක් හතරේ පහරක් තමයි වාර්තා වෙලා තිබෙන්නේ. ඒකට තරම කිල්ලීමක් සිදු කරන නමුත් පන්දුව පායින්නින් ඉපිට පතිත වුණ ආකාරය තමයි අපිට දක්න ලැබුණේ. එවර තරුස්ක තරමක් වේගයක් සහිතවයි පන්දු යොමු කරේ. පැතුන්ට හැකියාවක් ලැබුණේ නැහැ පිටේ දවටා ගැනීමට. පැතුන් තරමක පීඩනයකට අසු වී සිට තිබෙන්නේ. එවරත් ආරක්ෂාකාරී පහරක්. තවත් නිලකුණු ලකුණක් පැතුන්ගේ ඉනුමට. 4.2ක ලකුණු ලබා ගැනීම දල වේගයක් රඳවාගෙන තිබෙන්නේ. දිනාගේ පිටිකරණය සම්බන්ධව ගැටලුවක් නැහැ. නමුත් පැතුම් ධනංජය අංක 3 පිටිකරුවා වශයෙන් මේ වන විට තමත මන්දගාමීනමක් තියත් කරමින් සිටින. තවත් නිලකුණු පන්දුවක් සමගින් 17 වන පන්දු වාරයේ නිමාව දකිනවා. තර්ස්ටන් කණ්ඩායම ලකුණු 72යි කඩුල්ලක් දෙවි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated.
My biggest competitor is myself. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa. Heels Crest Naimeris sausages, the bite that bites back. He's gonna pop in and grab the number. That's because he's sicker than ever. Sick so wouldn't add the number. Hot and spicy cup is cinema. Prima kottumi. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස් අතහැරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 55 මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ගෙවන්න මේ දැන් අරගන්න. තිබෙන පුරා සිංහ ශාඛාව වෙත එන්න. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Gold hair and body wash එක. Cheer up කරමු අදවතින් ප්‍රීමා කොත්තමි. Big match fun ප්‍රීමා කොත්තමි තියනකම්. Chili rasa tomato mix එක හිත කස්සනවා. Chiliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා. හඳුන් වදින අලුත්ම මාකි සේවරි රසය ශිලීටෝ බිස්කට්ස්. Heels Crest Naimeris sausages, the bite that bites back. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. Vibe account from Commercial Bank for the youth who think beyond limits. සිසිපැන් පානය සඳහා තරගය නතර කර තිබෙන මොහොතේ තර්ස්ටන් ඉන්දියා විද්‍යාලයේ නිම ක්‍රාම්භකයෙන් පවතින්නේ. ඉසිපතන නායකයාගේ ඇරුමේ පන්දුර පහර දෙමින් සිටින පන්දුර 17ක් අවසන් ලකුණු 72යි කඩුලක් දැවි දිනලින්දුවරේ තමත් හොඳ ආරම්භයක් ලබා දී තිබෙනවා ඔවුන්ට. පන්දු 42කින් නොදුයි ලකුණු 30ක් ලබාගෙන එත් එක්ක පැතුම් ධනංජය පන්දු 28කින් නොදුයි ලකුණු 5ක් ලබාගෙන සිටිනවා. එත් එක්කම තනුජ රාජපක්ෂ තමයි දැවීගිය පිටිකරුවා බවට පත් වුණේ පන්දු 32කින් ලකුණු 27ක් ලබාගෙන සිටියේදී. පන්දුවේ ලෙස සැලකීමේදී චනුල් පන්දුවේම ආරම්භ කරා පිටුටුවා ඉතාමත් හොඳින් පන්දු යන නව පන්දුවේ නමුත් සාර්ථක පන්දු යන සෙල්ල කදිරෙක් කඩුලක් දබාගත්ව පන්දු අර දෙකක් ක්‍රියාත්මක කර තිබෙන්නේ. පන්දු යන ලෙස මලීෂ තරමක ප්‍රහාරයකට ලක් වුණා. නමුත් අනෙක් පන්දු යවන්න ඉතාමත් හොඳින් පන්දු යවා තිබෙනවා. අතිරේක ලකුණු 3ක් පමණ ලබා දී තිබෙන්නේ. නැවත වතාවක් පිටදක පන්දු යවන්න පන්දුවේම ආරම්භ කරනවා. 18 වන පන්දු ආරම්භ කරන්නේ. නැවතත් දිනාලින්දුවර පළමු පන්දුවේ එක් ලකුණක් ලබාගෙන පැතුම් ධනංජයට ප්‍රතිකරණාන්තය ලබා දෙනවා. දැන් සිසිපන් පානේ අනතුරුව තරමක වෙනස් වීමක් දකින්නට පුළුවන් වේවි. එවරත් එක් ලකුණක් ලබා ගන්නා මෙම පිටිකරුවන් දෙදෙනා long on long off දෙසට පන්දුව තල්ලු කරමින් ලකුණු සොයන ආකාරය පෙන්눔 කරනවා. ඔවුන් දක පන්දුවන්ට ස්විච් පාරවල් වෙන පහළ වලට යොමු වන්නේ නැහැ. ඔවුන් දෙදෙනා ක්‍රීඩා කරන්නේ පන්දුව යොමු කරනවා long on සහ long off දෙසට. එවර පසුපස පාදේ කට් පහරකට උත්සාහ කරන්නේ. නමුත් පන්දු රකින්න එක රඳවා තිබෙන බෑක්වර්ඩ් පොයින්ට් කලාපේ ලකුණකට අවසරයක් ලැබුණේ නැහැ අවස්ථාවේදී. දිනාලි තමත් හොඳින් එම පහර එල්ල කරන පිටුටුවා පෙර පන්දු වාරේ තරුෂ්ක අසලටේරි වෙම පහර සාර්ථක කරගත්තා.
එවරත් ලකුණක් ලබන්නට අවසරයක් නැහැ. තවත් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 74 ලදී තිබෙන්නේ ක්‍රියාත්මක වන්නේ තරගයේ 18 වන පන්දු වාරයේ ලකුණු ලබා ගැනීමේ වේගය සැලකීමේදී පන්දු වාරයක ලකුණු 4.1යි 9ක දල වේගයක් පවත ගන්නවා. එවර වයිට් පන්දුවක් 4 වෙන අතිරේක ලකුණු එකතු වෙන්නේ තර්ස්ටන් ඉනිමේ. දැන් මොවුන් පහරවල් සොයන ආකාරයක් අපිට දක්නට ලැබෙන්නේ ස්ක්වයර් කට් පහරවල් සුයි පහරවල් එල්ල කිරීමට උත්සාහ කරන ආකාරයක් අපිට දිස්සනවා. එවරත් ලකුණක් ලබා ගැනීමට අවසරයක් නැහැ. පන්දියවන්න වෙත පෙරලා පැමිණි පන්දුව ඉතාමත් හොඳින් නවතාලනවා. ආශ්චර්ය ඉතාමත් හොඳින් පන්දියවමින් සිටින්නේ. එවරත් ලොං ඔන් කලාපයට පන්දුව තල්ලු කරන්නේ. පන්දු රකින්නක් රඳවා තිබෙනවා ලොං ඔන් හි. තවත් එක් ලකුණක් සමගින් 18 වන පන්දු වාරයේ නිමව දකිනවා තර්ස්ටන් කණ්ඩායම ලකුණු 76යි කඩුලක් දෙවි. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. We're here at the P.Sara Oval in Colombo, Sri Lanka's inaugural test venue, and it's a limited overs encounter now with the Thurstan College battling it out with the Isipathana College. As I say, a very good morning to Reshwan Perera who joins me. Reshwan, how's it going? You had a job of assessing the conditions in the morning. How's it looking? You had the honor of doing the pitch report in the morning. Good morning, Kulnu. I think I mentioned side winning the toss will fancy their chances to bowl first, and Isipathana did win the toss and bowl, but they didn't take their chances coming their way. Dropped a few opportunities. That's put them in the back foot right now. 76 for 1. Thurstan College put into bat. They would be the more happier side at this moment. Absolutely, they've made a decent beginning. Actually, more than a decent beginning. It's a quite a good beginning, just for the loss of 1 wicket. They've managed to get 76, and now Situka Gunawardana, the captain himself, has brought himself on, try and get another breakthrough to set back the Thurstan College into the 19th over. They'll be looking to bat long and build an innings. This spell from skipper Situka Gunawardana will be key for Isipathana. He will want to chip in with some wickets and play that captain's role. Well, and that's your stats. Left-arm orthodox Situka Gunawardana. Just the 8 matches this season, 11 wickets, good economy rate of 2.88, best of 3 for 22. He will hold the key from the bowling department, especially from the spin department for Isipathana College. He'll be confident in the fact that his twin has already gotten a wicket, his other left-arm spinner. So he's looking to do more of the same, and that's down to long off for a single. That's the end of the 19th. 78 for 1, the Thurstan College. Hot and spicy fun by Bigati Barakaranda. We take a remake, Karanda, Devinda. Hada with the Bawalayana, give me a fashion Karanda. Fun, Turana, Kotumi, Kiki Korenda. Prima, Kotumi, fun tamai. Heels Crest 9 sausages, the bite that bites back. Right arm off spinner to continue straight to the field. Pathum, he has taken his time here. He's taken 32 deliveries for his 7 runs. On the other hand, Dinal, he's rotating that strike well. Partnership, 35 runs of 58 deliveries, so the
Thurstan College wouldn't mind this right now. Going at a run rate of 4.09 after being asked to bat. I think they will be happy with what they have. It's been a cautious start from Dinal as well. He will be eyeing at milestone. He's 10 runs away from that half century mark. The left hand has negotiated the off spinner well. He goes for a big heave, and that's gone the distance as Dinal makes room and hammers it over the deep square leg field for the second six in this innings for Thurstan College. Yeah, usually a get out of jail shot for the left-hander. The slog sweep, slightly against the spin, against the off-spinner, but he executed to perfection over the square leg boundary for the six. That's the second six for the innings for the Thurstan College. That's a good end, good comeback, a dot ball to end 85 for 1. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. Heels Crest Naimeris sausages, the bite that bites back. More comfortable bowling at the right hand. Pathum will eye those stumps as a sleeping place as well. Back to the bowler. Situka will want to operate his bowlers in good manner. Keep tighten those screws. Kulnura, as you see right now the game, where do you think Thurstan College would be happy with that total on the board? Where would their target be like from here on? Yeah, I think they've made a good beginning. 85 for 1. Dinal almost nearing a half century. I think anything north of 230, 240. They'll be disappointed actually if they don't get there, I would say. And for Isipathana College, I think it's important for the captain himself to rotate the bowlers in an effective manner. They have a number of spin bowling options, both right arm, left arm, and also the left arm orthodox as well. And now spinners are bowling in tandem. I think the Thurstan College will be looking to milk them and build a good platform so that the likes of Vihas Theumika to come can take advantage later on. Indeed, Kulnu, and that's the 21st over done. Thurstan College 85 for 1. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Decent over coming in from Situka Gunawardana. He will want his bowling partner from the other end. It's like it's a bowling change as Silva Kadir, the wicket taker for Isipathana, coming in. That's a good change, don't you think, Kulunu? Yeah, that's what I mentioned. How do you keep your bowlers fresh? How do you keep them going, giving them shorter spells? And also not letting the batsmen settle down
to line up one bowler would be important. Giving a ball a little bit of air. The trajectories that the bowlers will bowl also will be key. A throw coming back and hitting the stumps. This goal bowling the left arm spinner. You can see Pathum getting into a bit of a shell as you see the last 18 balls. A lot of dot balls at 6 makes some amends, but as you see, Pathum has faced a bulk of 39 deliveries for his 8 runs. Isipathana will be eyeing his wicket here. Tries to come down the track, tries to go for a big one. Doesn't connect. Nevertheless, he crosses over for a single. Yeah, something's got to give for Pathum Dhananjaya. 40 deliveries he has faced for 9 runs, and that's why he tried to step out of the wicket and then tried to break the shackles. I think the easier said than done. I think one of the key skills for these limited overs batters is to have the strike rotation skills. How do you use your wrists? How do you move back into your crease? How do you exploit those gaps that are in the second power play? Yes, Gaurav, that will be a key for Thurstan College, because a good score on the board can put a lot of pressure on the chasing side. This schoolboy cricket, so big score. What a shot! Playing the ball at its merits. Dinal looks quite the innovative batsman here, even though the runs haven't been coming in from the other end. He's playing his natural game. Yeah, that's an option. 45 there is not there inside the circle, so it will be an easy single down to fine leg. So maybe time for Pathum to also look for some of those options. That's the end of the 22nd. 88 for 1. Skipper to continue for Isipathana College. Dinal, the opener, closing in on a half century. It's a good time to bring in some fielders. Tempt Dinal to go for that big stroke. Easy single, misfield as well as Dinal crosses over for 2 runs, and he gets his half century here at the 44th limited overs encounter between Thurstan College and Isipathana College, and Thurstan College supporters running to the grounds as congratulating the Thurstan College opener Dinal. Interesting big match tradition that we see. Support for the opener, an excellent innings. I think when Tanuja Rajapaksa, his opening partner, was going well, he was taking a bit of a backseat now. He has gotten to his 50 in 60 deliveries. He has been expansive in his stroke play, and now the question is, Reshwan, can he make it to a big one and push the score of Thurstan College to a competitive one? Thurstan College will expect him to bat long, bat deep, and all the other batsmen bat around him, because Thurstan have the likes of experienced Vyas Deomika, captain of the side as well, and bit of a scare for Dinal. Bounced a bit on him, finds that edge and it pops up. 3 fielders were closing in. Lucky escape for Dinal in the over after that half century. 51 of 61 deliveries, 4 fours and 2 sixes consist in that innings.
And skipper Situka gets the breakthrough as Pathum's long innings, long struggle comes to an end. Had the ball on a string there, Situka. Disappointment in the previous delivery that they couldn't get the wicket of Dinal Indura, but they've struck now to remove Pathum Dhananjaya. That was an excellent delivery, a classical left-arm spinner's delivery that traps the right-handed batter right in front, and that was an easy decision for the umpire. Yep, playing down the wrong line, across the line as well, right in front, and he's ruled out. That's the second wicket down for the Thurstan College. Pathum Dhananjaya struggled for his 9 of 42 deliveries. His LBW bowled Situka Gunawardena. කිරි අතර සුපිරි රස රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. Thurstan College skipper from last year, Shanikya Deshapriya, walks to the middle. Shanikya Deshapriya, 11 matches, 401 runs, average of 57.29, healthy strike rate of 110, best score of 119. So a lot will be expected from this young man, experienced lad from Thurstan College, skipper from last year. Very impressive stats there, Reshwan. Averaging around 58 with a strike rate of 110. If he goes on like that, I think we are in for a treat here, Kulnu. Absolutely. And he's gotten off the mark first ball as well. So he's true to his strike rate of 100 now, just getting off strike there. Dinal Indura, he tried this stroke that he almost got out in the previous over and got a single. And had a close call, and his partner lost his wicket now. Now interested to see what his approach will be against the skipper. Dinal Indura as well will be more confident having Shanikya Deshapriya in the other end. Experienced lad. He's in some form. Saw that strike rate and that average. Those are all stats. It all comes to this moment. Once again, sends it off to that leg as Shanikya Deshapriya ends the 23rd over with a single. Thurstan College will be happy with where they are right now. And Kolunu, wouldn't you fancy having one of these Anchor New Delhi drinks right now? Absolutely, there's a heat of the cricket and there's a heat on the ground as well. I think it'll be a perfect addition to as a refresher, but also a good addition to what we'll have. Indeed, to beat the heat, I think having one of those will make us feel a lot good up here in the com box as well. Shanikya plays that straight back to the bowler. So left hand right hand combination once again for Thurstan College. That will bring some headache to the fielding side, because it's a lot to do when it's a left hand right hand combination. Yeah, Silva Kadir now needs to recognize that this is a big moment in the game,
Shanika Desapre is still new to the crease, and Dinal has got his 50. And if they could string a bowling partnership together with the captain and build some dots and pressure, it will be important for the Thurstan College to not lose wickets to this bowling partnership, because these are the two wicket takers now bowling in tandem. Yes, Kulu, and the fielders will have to back their bowlers as well. Need to stop those ones and make what a shot against the run of play. Dinal Induvara goes aerial, and he goes for a half a dozen once again. Third six, just slightly pitched up, and he goes for it. Couple of overs ago, he went across and went over square leg. Now he's gone over wide mid-on. Seems to be picking up that ball outside his off stump for the slog sweep very well. And now rotates the strike. That's good cricket, following up that big one with a single. Rotating, keep that scoreboard ticking. That's key. And Dinal Induvara will be eyeing a big one here. He will be eyeing a big one for sure. Milestone, the 3-figure marker, will be on his mind. Currently batting on 59 and 65 deliveries. And a dot ball to end the 24th. As Thurstan College 102 for 2 after being put into bat. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. ඔබ නැවතත් ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර එක් දින තරගයක් සමගයි. නායක සිතුක මෙන්න මේ ළඟ පන්දුව එවරෙලිමක් කරනවා. දවියම්මට ආසන්න අවස්ථාවක්. කෙසේ වෙතත් සිතුක ගුණවර්ධන තමත් හොඳින් පන්දු යවමින් සිටිනවා මේ වන විට. විස්තර විචාරයෙන් සම්බන්ධ වන මාත් සමගින් මලින්ද අනිදායිබෝ අයිබෝන් ලසිත ලකුණු 100 කඩේම පසු කර ගොස් තිබෙනවා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ඒත් එක්කම දිනල් ඉඳුර තමන්ගේ අර්ධ ශතකයත් සම්පූර්ණ කර තිබෙන තමත් හොඳ තත්ත්වයක සිටින්නේ තර්ස්ටන් කණ්ඩායම. එවර දැවී යනවා පන්දුව කෙලින්ම කඩුල්ලේ දැවටෙන්නේ. මීට පෙරත් ඔහු මෙවැනිම ආකාරයේ පහරකට උත්සාහ කළා. ඒ කිසිදු අවස්ථාවක නිසි ආකාරයෙන් ඔහු අපේක්ෂා කළ ආකාරයෙන් පන්දු පහර සාර්ථක කරගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. මෙවරත් පන්දුව කෙලින්ම කඩුල්ලේ දැවටෙන්නේ. යනෝ සිතුක ගුණවර්ධන නායකයා දෙවන වරටත් ක්‍රියාත්මක වනවා ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. නායක සිතුක ගුණවර්ධන තාමත් හොඳින් පන්දු යවමින් සිටිනවා. මේ වෙන විට කඩලු දෙකක් ලබා ගන්නවා. මෙන්න දැවිගේ කීරටුකයා දිනාල් ඉඳුවර ලකුණු 59 පන්දු 69කදී. දැන් හිටපු නායක ශානිකීය දේශප්‍රිය සමගින් කණ්ඩායමේ වත්මන් නායක විහස් තෙවුමික එක්කාසු වනවා. අධ්‍යක්ෂකයන් බහුල පිතිකරුවන් දෙදෙනෙක් නැවත වතාවක් කඩුල්ලේ එක්කාසු වනවා. ඉතින් මේ සමබරතාවය අතිශය තීරණාත්මකයි. ඉක්මනින් කඩුළු දෙකක් බෙද වැටුණා. විහස්
තෙවුමක නවක ප්‍රතිකරු අවශ්‍යයෙන් පිටට පැමිණ තිබෙන්නේ. එතරම් තරග සංඛ්‍යාවක ඔහුට ක්‍රීඩා කිරීමට අවස්ථාව ලැබුණේ නැහැ. එක් දින තරගාවලිය තුල මොකද ඔහු වසර 19 පහ ලෝකුසලානේට ගිහින් හිටියේ. ඉතින් ඔහුට තරග 4ක් පමණ ක්‍රීඩා කිරීමට අවස්ථාව ලැබිලා තිබෙන්නේ. ලකුණු 56ක් ලබාගෙන තිබෙනවා. ඉහළම ලකුණු සංඛ්‍යාව ලකුණු 35ක්. ප්‍රහාරාත්මක වේගය 82.3ක්. ඉනිම් 3කදී පමණ ඔහුට පිටිකණෙන් කඩනායමට දායකත්වය ලබා දීමට අවස්ථාව ලැබී තිබෙන්නේ. තවත් හොඳ පිටිකරුවෙක් මම හිතන්නේ අපිට මතකයි මහා ක්‍රිකට් තරගයේදී අර්ධ ශතකයක් ලබා ගත්තා. විහස් තෙවමික පීඩනය හසුරුවමින් පන්දුවට පහර දිය හැකි අත්දැකීම් බහුල පිටිකරුවෙක්. ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමක් දවසේදී නායකයා වන්නේ ඔහුයි. සිතුක ගුණවර්ධන විහස් තෙවමිකට පන්දු යවන්නේ. කණ්ඩායම් දෙකේ නායකයින් නායකයා පන්දු යවන අවස්ථාවක් මැදින්ද මම හිතන්නේ සිතුකගේ ආගමනය යම් කිසි තර්ජනයක් වුණා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට. මෙන්න අවසන් පන්දුව. එවර එක් ලකුණක් කරා පහසුවෙන් පැති මාරු කරගන්නවා. එම ලකුණත් සමගින් 25 වන පන්දු වාරය නිමවට පත් වෙනවා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 103යි කඩලු 3ක් දැවි. spicy fun vibe එක විවර කරන්න beat එක remake කරන්න නැතෙන්න හදවත බවල යන්න කින්නර fashion කරන්න fun තුරන්න කොතුමි කික්කි කොරන්න cream කොතුමි fun තමයි Heels Crest Naimeris sausages, the bite that bites back. විශේෂයෙන්ම පැතුම් ධනංජය දෙයක් කළ ඉනිමත් එක්ක ඔහුගෙන් ගොඩනගුණු පීඩනය නිසාවෙන් දිනාල ඉඳවරත් ඉක්මනින් ලකුණු කරා යාමට උත්සාහ කරපු අවස්ථාවේ අවසන් ප්‍රතිඵලය වුණේ ඔහුගේ කඩුල්ලත් බිඳ වැටුනේ. ඩ්‍රයිව් කිරීමක් කරනවා. ඉතාමත් විශිෂ්ට ආකාරයෙන් පන්දු ස්ථානගත කරන මේ අවස්ථාවේදී සෙල්ව කදීට එරෙහිව පන්දු පහර එල්ල කරන්නේ විහස් තෙවුමික ලකුණු 4ක් ලබා ගන්නවා. තමයි ලෙහෙසු පහසු නෑ තනනිල්ලට විගසම් මෙවැනි පහරවල් එල්ල කරන්න. මම හිතන්නේ ඔහුගේ අත්දැකීම් ඔහු උපයෝගී කරගන්නවා දවසේදී තර්ස්ටන් නිම නැගීම සඳහා නායක විහස් තෙවමික මෙන්න අපි පුනරූපණය කල්යල් මැනීම සාර්ථකයි. තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. ලකුණු 4ක් නවතා ගැනීමට කිසිදු අවස්ථාවක් නැහැ. විශේෂයෙන්ම ඉක්ුත් අවස්ථාවේදී බවත් දක පන්දු යවන ෆුල් ලෙන්ත් හි තමයි පන්දු යොමු කරනු ලැබුවේ. අවස්ථාවෙන් විහස් ටෝනතරම ඉඩකට තිබුණා පන්දුවේ පිත්තේ පූර්ණ මුහුණත ගෙනවමින් ඒ පන්දු පහර එල්ල කිරීමට. පහසුවෙන්ම පන්දුව සුවපකව කලාපයට යොමු කරමින් එක් ලකුණක් ලබා ගන්නවා. දැන් සුවපකව හි පන්දු රකින්න රඳවා තිබෙනවා. ඉක්ුත් 4 පහරෙන් අනතුරුව සෙල්වකදී අද දවසේ දැවී ගිය ප්‍රථම කඩුල ලබාගත් ක්‍රීඩකයා තනුජය රාජපක්ෂයේ කඩුල ඔහු ලබා ගන්නේ. මම හිතන්නේ ප්‍රහාරාත්මක වේගයකින් පන්දුවට තම හොඳ ප්‍රහාරාත්මක වේගයකින් පන්දුවට පහර දෙමින් සිටි පිටිකරුවාගේ කඩුලයි ලබා ගත්තේ. ලකුණු 27කට කඩුල මුවා කිරීමේ වර්ධන හසු කර ගැනීමට සෙල්වකදී සමත් වුණා. මෙන්න ඊළඟ පන්දුව එක් ලකුණක් කරා පහසුවෙන් පැති මාරු කරගන්නවා. ඉන් අනතුරුව පැතුම් ධනංජයගේ කඩුල්ල ලකුණු 9කට පැතුම් ධනංජය පිටිය නිවත් කිරීමට ඉසිපතන විද්‍යාලයේ නායක සිතුක ගුණවර්ධන සමත් වෙනවා. ඉන් අනතුරුව නැවත දිනාල ඉදුවරගේ ඉතාමත් හොඳින් ඉනිම ගොඩනැගමින් සිටි ක්‍රීඩකයා පන්දුවටත් එක් ලකුණක් ලබා ගන්නවා. දිනාල ඉදුවරගේ කඩුල්ල ලකුණු 59ක් ලබා සිටි දිනාල ඉදුවරගේ කඩුල්ල තබා ගැනීමටත් සිතුක ගුණවර්ධන සමත් වුණා. මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඉනිම වැටුණු අවස්ථාවක දිනාල ඉදුවර සහ පැතුම් ධනංජය කෙමින් ඉනිම ගොඩනගමින් සිටියේදී සිතුකගේ ආගමනය තර්ජනයක් වුණා. මෙන්න ඊළඟ පන්දුවට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒත් සමගින් 26 වන පන්දු වාරයේ නිමාව දකිනවා තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 110යි කඩලු 3ක් දැවි. टोमेटो मिक्स එක හිත කස්සනවා චිලේට රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා හඳුන්වා දෙන අලුත්ම මංකි සේවරි රසය චිලි ටොබිස්කට්ස් cheer up කරමු අදවතින් ප්‍රීමා කොත්තුමි big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්
Thurstan කණ්ඩායමේ නායකයා විහස්තියුමික මහා තරගයේ දෙත තමත අගන අපේ තිහර පැතියත් කළා ශතකය හිමි වුණා. ඉන් අනතුරුව ඊට පෙර ඔහු පන්දුවෙන් කඩළු 6කුත් දබා ගැනීමට සමත් වුණා. අවසානයේදී තරගයේ වීරය සම්මානයද දිනා ගැනීමට සමත් වුණා. ඊළඟ පන්දුව මිඩුවක කලාපයට යොමු කරමින් එක ලකුණකට සීමා වෙනවා. පන්දුව රකින්න ඉක්මනින්ම පන්දුව නවතා ගැනීමට සමත් වන අවස්ථාවේදී ව්‍යස්තමික මහා ක්‍රිකට් තරගයේ වීරය සම්මානය වගේම මලින්ද තරගයේ දක්ෂතම පන්දු යවන්නාට හිමි සම්මානයක් දිනාගත්තා. ශානික දේශප්‍රිය දැන් පන්දුවට පහර දෙමින් සිටින ක්‍රීඩකයා. මේ ක්‍රීඩකයන් දෙදෙනාට මම හිතන්නේ විශාල වගකීමක් තිබෙනවා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ මේ හොඳ සම්බන්ධතාවයක් පවත්වලා මේ තුන්වෙනි කඩුල්ලට මම හිතන්නේ ලකුණු 200ක් වෙනකන්වත් ඔවුන් දෙදෙනා කඩුල්ලේ රැඳී හිටියොත් මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ඉතාමත් හොඳ දෙයක් වේ අත්තරගේදී. මෙන්න මේ ළඟ පන්දුව එවරත් එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. අනිවාර්යයෙන්ම මොවුන් දෙදෙනා අතර සම්බන්ධතාවය පන්දුර 35ක් 40ක් වගේ පන්දු ආර සංඛ්‍යාව දක්වා ඉදිරියට ගෙන ගියොත් ඊටමත් හොඳ අඩිතාලමක ලබා දීමේ අවස්ථාවක් තිබෙන අවසන් පන්දුවල 10 දී ඒ අනුව ඔවුන්ගේ පසුපෙළ පිටිකරුවන් ඊටමත් හොඳ අවසානයක් කණ්ඩායමට ගෙන දීමේ අවස්ථාව නිර්මාණය කර දීමේ අවස්ථාවක් තිබෙනවා. විශේෂයෙන්ම අද දවසේදී මේ තනතිරුව තවමත් අපිට දැක ගැනීමට හැකියාවක් තිබෙන තනකොළ තිබෙන කොළ පැහැති තනතිරුව. හැබැයි වැඩිපුරම මම හිතන්නේ අද දවසේදී ඉසිපතන නායකයා දඟපන්දුවන් යොදාගත්තා. ඒ සාර්ථක වෙමින් පවතිනවා. මෙන්න මේ ළඟ පන්දුව විශේෂයෙන්ම ලසිත මේ දිනවල සෑහෙන වියලි කාලගුණයක ශ්‍රී ලංකාව පුරාම පවතින්නේ. ඉතින් මේ මෙවැනි තනතිරු තනකොළ වැඩි වැඩියෙන් තිබෙන තනතිරු ලබා දුන්නත් සෑහෙන වියලි තනතිරුවක් තමයි ලැබිලා තිබෙන්නේ. මේ අවසරයෙන් තමයි දඟපන්දුවන්ට හොඳ සහායක් මේ තනතිරු වලින් ලැබිලා තිබෙන්නේ. හොඳ පන්දු වාරයක් ක්‍රියාත්මක කරමින් සිටිනවා. දැන් අකණ්ඩව නිලකුණු පන්දු 3ක් යවා තිබෙනවා සිතුක ගුණවර්ධන. ඔහුගේ පස්වන පන්දු වාරයේ අවසන් පන්දුව. ඒවර පහසුවෙන් එක් ලකුණක් ලබා ගන්න ලොං ඔන් කලාපයට පන්දුව පාර කරමින් net සමගින් 27 වන පන්දු වාරයේ නිමාව දකිනවා. ටෙස්ට් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 113යි කඩලු 3යි. ව්‍යස්තේමික සහ ශානිකී දේශප්‍රිය කඩුල්ලේ රැඳී සිටින්නේ. ඔවුන් දෙදෙනාම තවමත් කඩුල්ලට පැමිණියා පමණයි. ඉතින් මේ සමරතාවය අතිශය තීරණාත්මකයි. ඒත් එක්කම දිනල් ඉඳුර ඉතාමත් හොඳ ඉනිමක් දියත් කිරීමට සමත් වන ආදර්ශ ශතකය සම්පූර්ණ කිරීමට සමත් වුණා. ඉන් අනතුරුව ඔව් දෙවි ගියා. නමුත් හොඳ ඉනිමක් දියත් කරා කියන්න පුළුවන් ආරම්භක පිටිකරක් විදියට පැමිණිලා තම දර්ශනීය පහරවල් කිහිපයක්ම එල්ල කරා. තඳු රාජපක්ෂ සමගිනවත් දිනේ ඔහු පිටිකරණය ආරම්භ කරේ. මම හිතන්නේ ඊටමත් වාසනාවන්ත ඉනිමක් ලෙස සලකන්න පුළුවන් මලින්ද අවස්ථා කිහිපයක් ඉසිපතන ක්‍රීඩකයන්ට ලබා දුන්නා. හැබැයි ඔවුන් කඩුල්ලක් බවට පරිවර්තනය කර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් දිනලිඳුර සමත් වෙනවා තා විශිෂ්ට අර්ධ ශතකයක් ලබා ගන්නට. පන්දු පිටිය පුරා පහරවල් එල්ල කරමින් ඉතාමත් අනර්ග ඉනිමක් දිනලිඳුරගේ. මෙන්න මේ ළඟ පන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. විශේෂයෙන්ම පැතුම් ධනංජයගෙන් තරම් සහයෝගයක් නොලැබුණත් දිනල් ලිඳුවර තමන්ගේ වගකීම මනාව ඉටු කිරීමට සමත් වුණා කියන්න පුළුවන්. නමුත් අවාසනාවන්ත විදියට අද ශතකය ලබා ගැනීම අනතුරු ඔහුට දැවී යාමට සිදු වුණා. මොකද තනුජ රාජපක්ෂ ඉනිම ආරම්භ කිරීමේදී ඉනිම ආරම්භ කළා. ඔහුගේත් අවස්ථා දෙකක් පමණ ඉසිපතන ක්‍රීඩකයන්ගෙන් අවස්ථා දෙකක් පමණ ඔවුන්ට සාර්ථක කර ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන්ම දිනාල් ඉඳුර හොඳ ඉවසීමකින් ක්‍රීඩා කරා. මොකද තනුජ වේගෙන් පන්දුවට පහර දෙද්දී ඔහුට අවස්ථාව ලබා දෙමින් පන්දුවට පහර දුන්නා. මෙන්න මේ ළඟ පන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පසුපාදයේ ආරක්ෂිත පහර. ඉන් අනතුරුව පැතුම් ධනංජය කඩුල්ලට පැමිණියත් සමගින් ඔහු තමන්ගේ ප්‍රහාරාත්මක වේගය වැඩි කරමින් පන්දුවට පහර දුන්නා. පැතුම් ධනංජය ඒකාන්තයක් ආරක්ෂා කරගනිමින් කඩුල්ලේ රැඳී සිටියා. මෙන්න මේ ළඟ පන්දුව එවරත් පසුපාදයේ පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. විශේෂයෙන්ම පැතුම් ධනංජයගේ ඉනිම ලකුණු 9යි ඔහු ලබා ගන්නේ. හැබැයි පන්දු 42ක් වැය කරනවා මලින්ද. මේ දශිෂ්ඨනාල් පන්දුව සඳහා කැඳවල ලැබ තිබෙන්නේ. එක්තරයක් පමණයි ක්‍රීඩා කර තිබෙන්නේ. කඩළු දෙකක් දවාගෙන තිබෙනවා. එවර ස්වීප් කිරීමක් කරනවා. ෆයිල් එක ක්‍රීඩකයා යාරති හිසියම ඇතුළතයි රඳවා තිබුණේ. අවසරයෙන් පහසුවෙන්ම ලකුණු 4ක් ලබා ගැනීමට සමත් වෙනවා. ශානිකී දේශප්‍රිය දැන් එතමත් හොඳ අඩිතාලමක් ඔහුගේ ඉනිමට ගොඩනගා ගන්නවා මේ ලකුණු 4ත් සමගින්. අද්දකින් බහුල ක්‍රීඩකයන් දෙදෙනෙක්
ක්‍රීඩා පිටිය මැද්දේ සිටිද්දී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ උන්ට විශාල වගකීමක් තිබෙනවා. ශානික දේශප්‍රිය විහස් තෙවුමික තර්ස්ටන් විද්‍යාලයේ සිටින අධ්‍යක්ෂකින් බහුලම ක්‍රීඩකයින් දෙදෙනා තමත් හොඳින් පන්දු තෝරා ගැනීමෙන් පන්දු පිටි ප්‍රහාර එල්ල කරන ආකාරයක් අපිට දිස්වනවා. මෙන්න මේ ළඟ පන්දුව එවරත් ස්විප් පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒත් සමගින් 28 වන පන්දු වාරයේ නිමාව දකිනවා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 118යි කඩලු 3ක් දැවි. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. පන්දය මේ තවත් වෙනසක් සිදු කරමින් මොහමඩ් අස්ජාඩ් පන්දුව සඳහා නැවත කැදවුම් ලැබ තිබෙනවා. පන්දුර 4ක් ක්‍රියාම කරා. මීට පෙර පන්දු ලකුණු 14ක් ලබා දුන්නා. කඩුල්ලක් ලබා ගැනීමට සමත් වුණේ නැහැ. 3.5 බිංදුවක ලකුණු ලබා දීමේ දල වේගයක් උහුරද වාගෙන තිබෙන්නේ. 29 වන පන්දුවර ආරම්භ කරන්නේ. ශේෂම ඉසිපතන විද්‍යාලයේ නායකයා තමත් ඉක්මනින් තමන්ගේ පන්දු යවන්නන් මාරු කරන ආකාරයක් පෙන්වුම් කරන මම හිතන්නේ මෙයත් අමතර පීඩනයක් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම. ඒ වගේම ඔහු ගෙනෙන හැම පන්දු යවන්නේ හොඳ පීඩනයක් කෙල්ල කිරීමට සමත් වෙනවා තර්ස්ටන් විද්‍යාලීය පිතිකරුවන්ට. ඔය විශේෂම ලසිත ඉක්මනින්ම පන්දු යෑමේ වෙනස්කම් සිදු කිරීම මගින් පිතිකරුවන්ටත් ඒ පන්දු යවන්නට එරෙහිව පිටියේ ස්ථාර වීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් එයත් හොඳ සැලසුමක් යන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම සිතුකගේ සැලසුම වී ඇත්තේ මේ පිතිකරුවන් දෙදෙනාගෙන් කඩුල්ලක් ලබා ගන්න. මොකද මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ සිටින අධ්‍යක්ෂකයින් බහුලම ක්‍රීඩකයින් දෙදෙනා මෙතනින් කඩුල්ලක් ලබා ගැනීමට එවර පහරක් කළ කරනවා. එවරත් ෆයිනල් ලෙග් ක්‍රීඩකයා යාරති සීමාව 12 රඳවා තිබෙන. ඉතින් පහසුවෙන්ම තවත් ලකුණු 4ක් ශානකී දේශප්‍රිය ලබා ගැනීමට සමත් වන ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව පන්දු 13කින් දැන් ලකුණු 13ක් දක්වා ඉහළ නංවා ගැනීමට සමත්කම් දක්වන විශේෂම ශානකී දේශප්‍රිය ගැන කතා කරොත් මා බොහෝ සෙයින් ඔහුගේ පිටිගන්නේ දැක තිබෙනවා දගපන්දවන්නට ඉතාමත් හොඳින් පන්දු ස්ථානගත කිරීම විශේෂම ස්වීප් පහරවල වලින් ඉතාමත් හොඳින් ලකුණු ලබා ගැනීමට ඔහු උත්සාහ කරන ආකාරය තමත් හොඳින් මම හිතන්නේ පිටියේ කියවමින් ඔහු පන්දුවට පහර දෙනවා. පන්දු යවන්න නැති ස්ථානවලට පන්දුව තල්ලු කරමින් ලකුණු ලබා ගන්න මම හිතන්නේ ඥානාන්විත ක්‍රියාවක් මේ වන විට. එවරත් එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. ඒ වගේම හොඳ පාද චලනයක් ඔහුගේ තිබෙනවා. තන්තිරුව පුරා ඇවිදමින් තමත් හොඳින් පන්දුව පිටතර ලබාගෙන ලකුණු රැස් කරන ආකාරයක් අපි දකිනවා මේ පිතිකරුවන් යුගලය. ඊළඟ පන්දුව අස්ජර් එවරත් නැවත සුපුරුදු කලාපයටම එල්ල කරන්නේ තවත් ලකුණු 4ක්. මම හිතන්නේ ඉසිපතන විද්‍යාලයේ නායකයා දැන් සැලකිලිමත් යුතු එකම ස්ථානයෙන් දැන් 4 පහරවල් දෙකක් එල්ල කරා. මේ ආකාරයෙන් මම හිතන්නේ අමතර ලකුණු වශයෙන් මේවා ලබා දිය යුතු නැහැ. මොකද පන්දු පිටිය සකසද්දී 4 පහරක් ගියොතින් තවත් ඒ වගේ පන්දුවකට ඉඩ නොදිය යුතුයි. මෙන්න හිපුරු රූපණය කිසිවකුත් රඳවා තිබෙන්නේ නැහැ. තවමත් ෆයිනල් ලෙග් ක්‍රීඩකයා යාරති සීමාව ඇතුළත රඳවා තිබෙන්නේ. ඉවර නිලකුණු පන්දුවක්. මේ පන්දු වාරය තුළ දැන් ලකුණු 10ක් පමණ ලබාගෙන තිබෙනවා පන්දු 5කදී. විශාල පන්දු ඕවරයක් අස්ජර්ගේ මේ වන විට අවසාන පන්දුව මෙන් පන්දු වාරයේ තවත් එක් ලකුණක් ලබා ගන්නවා. ඒ ලකුණත් සමගින් මෙන් පන්දු වාරයට ලකුණු 11ක් ලබා ගත්තා. ඒ අනුව තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායම ලකුණු 129යි කඩලු 3ක් දැවි. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුම පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොහොම මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. කොළඹ ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර 44 වන එක්දින මහා ක්‍රිකට් තරගයේ ඔබ සම්බන්ධ වන්නේ ThePapare හරහා
ඒ වගේ මලින්ද මෙම තරගමාලාවට සමගාමීව T20 තරගයක් පැවැත්වුණා කොළඹ ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර 17 වන වතාවටයි ඒ පැවැත්වුණේ. මෙන්න මේ ළඟ පන්දුව දසිත්ගේ ප්‍රථම පන්දුවට ප්‍රාය පහරක් එක් ලකුණක් ලබා ගන්නවා. එම තරගයේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු දෙකකින් මම හිතන්නේ තියුණු ජයක් කාසිය වාසිය ජයග්‍රහණය කරේ තර්ස්ටන් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ නායකයයි. ඔවුන් පන්දුවට පහර දීමට ආරාධනා කළ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම සියලු දෙනා දැවී ගියා ලකුණු 100කට. ස්වීප් පහරක් එවරත් ස්වීප් කිරීමක් සිදු කරනවා. ඊටමත් හොඳින් පන්දු ස්ථානගත කරමින් නැවත වතාවක් එහිදී තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායමේ ශානික දේශප්‍රිය ලකුණු 22ක් ලබා ගන්නවා. චනුල් දිනෝත් ඉසිපතන විද්‍යාලය වෙනුවෙන් ලකුණු 8කට කඩලු 3ක් ලබා ගන්නවා. ඉනන්තරුව පිල්තොර නිමන බොන ඉසිපතන විද්‍යාලය කණ්ඩායම ඔවුන් පන්දු වාර 20 තුලදී ලකුණු 98යි ලබා ගන්නේ. එම් පන්දුවට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පන්දු වාර 20ම ක්‍රීඩා කරනවා. ඒ වගේම කඩලු 9ක් ලැබී යනවා ඉසිපතන විද්‍යාලයේදී. ඒ අනුව තියුණු ජයක් අවසානයේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමට ලකුණු දෙකක තියුණු ජයක් හිමි වෙනවා 17 වන මේ සහෝදරයන්ගේ මහා T20 තරගයේ. ඕලසිත විශේෂයෙන්ම ලකුණු පැත්තෙන් ගත්තොත් සැලකිය යුතු මට්ටමක ලකුණු සංඛ්‍යාවක් නැහැ. නමුත් තියුණු තරගයක් වාර්තා වෙලා ලබා ගන්න 20 තරගයක ලකුණු 100ක් කියන්නේ මලින්ද ඉතාමත් අඩු ලකුණු සංඛ්‍යාව. මිලග පන්තු දසිත් ඉදිරියට පැන පහරක් කෙල කරනවා. එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. දැන් කණ්ඩායම් දෙකේම තමත් හොඳ පන්දු යවන්නන් සුසන්යෝග කිහිපයක්ම සිටිනවා. ඉතින් අපි මහා තරගයේදීත් ඒ දැක්කා. ලෙහිසි පහසු වන්නේ නැහැ පිටිකරුවන්ට ලකුණු රැස් කිරීමට. 4.46ක ලකුණු ලබා ගැනීමේ තලවේගයක් රඳවාගෙන තිබෙන්නේ. ඊළඟ පන්දුව නැවත වතාවක් ලොං ඔෆ් කලාපයට පන්දු යොමු කරමින් එක් ලකුණක් ලබා ගන්නවා. එච් සමගින් 30 වන පන්දු ආරේ නිමාව දකිනවා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 134යි කඩලු 3ක් දෙවි. හිතන පපරේ වැදෙනවා බැට් එක කිස්සක දෙනවා සික්සෝ උඩින් අදනවා හොට් ස්පයිසි කප් පිස්සනවා ප්‍රීමා කොතුමි පන් තමයි කිරි අතර සුපිරි රස පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ නෑ වෙන්න බෑ දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ කොහොම මොනවාද සීයේ අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි වෙන්න බෑ නෑ වෙන්න පුළුවන් ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක් Heels Crest 9mm sausages, the bite that bites back. Thurstan College 134 for 3 after 30 overs. Scorecard so far Tanuja with that quick start making 27 and then Ninal who got dismissed last minute 59 of 60 deliveries. Pathum I think he struggled a lot. 9 of 42 is not a good knock when it comes to the 50 over game and when it comes to the bowling Situka the skipper taking 2 wickets and Silva taking a wicket. So those are the highlights from the batting and the bowling of this encounter so far. 20 more overs to go, 134 runs on the board and Thurstan College they'll be looking at somewhere around 250 at least with 7 wickets in hand in the last 20 overs. Dishain, welcome to the comment box. A very good start to Thurstan College. Yes, indeed, Laksisi. So we have the skipper of Thurstan College is joining Shanika to build up a solid partnership for the 4th wicket because they have a lot more to do in this situation of building a solid partnership in order to get them on the safer side of the match. And the two most experienced players in the middle for Thurstan College. Shanika Deshapriya, the skipper from last year. Vyasthemika, the skipper for this year. Vyasthemika, of course, represented Sri Lanka in that recently concluded Under-19 World Cup.
So this is a partnership that Isipathana College needs to break as soon as possible. If these two gets going, it's going to be really hard for Isipathana to contain, and that total of 250 might even become 275, 280 if these two continues to battle on. So they need to break this partnership as soon as possible. Here Shanika Deshapriya, once again, that's a poor effort. Not sure whether he just had some spin away from the player after it landed, but Shanika Deshapriya using his feet brilliantly. He's someone who likes to keep himself busy while batting. Shanika Deshapriya. It was an unwanted move by the fielder Lakshisi, because at that moment he could have taken the ball safely into his hands if he didn't jump on that occasion. Shanika Deshapriya very good after the boundary, takes a single straight away. Well, that's what you need. You don't need to score boundaries in every delivery. What you need to do is you have to make sure that you follow up that boundary with a single or two. Minimizing the dots, that's the most important thing in this phase of the innings. This is good from the batters. Another single taken. A productive over for Thurstan College. They have managed to get 9 runs from that over, 143 for 3. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. After 31 overs, Thurstan College is 143 runs and 3 wickets down at the moment. And Situka, the skipper for Isipathana College, is on the attack. Vihas is facing the skipper, the captain of Thurstan College, the national cap, under 19 national cap, who has a vast experience in facing situations like this. And Thurstan College is maintaining a decent run rate of 4.5 at the moment, which will be a good advantage going into the latter part of the game. Now Situka versus Vihas. This is going to be an interesting battle. The left arm spinner against the right-handed batter. The two captains going against each other. So far, Situka is getting the upper hand. 3 dot deliveries on the trot. No last over. No dot deliveries, a boundary, and 5 singles in that over. Situka once again another dot. 4 consecutive dot deliveries from Situka. If you see the last 18 deliveries, Thurstan College, they have not played more than 1 dot delivery at a time. 5th dot delivery of the over. So Situ Gunawardhan getting the better of his opposite number here in this 32nd over. Can he make it a maiden? Yes, Omega, what will he do? The last delivery of the 32nd over goes for the sweep shot, and that will be a boundary. A poor delivery from Situka to end what could have been a brilliant over. After 5 dot deliveries, he bowls that loose delivery down the leg side, and Vyas Omega, he won't miss out on that delivery. That's a boundary. Thurstan College 147 for 3 after 32. Hey, have you heard about Z? ZZ. VKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Big match fun, prima kottumi tiyanaka. 147 for 3 after 32 overs by Thurstan College. Vihas and Shanika is building up a good partnership for the 4th wicket at the moment. Now Silva Kadir on the attack for Isipathana College. This partnership should be get going, and Isipathana should not bowl those poor deliveries that will give free runs for the Thurstan players.
As I mentioned earlier, Dishen, this wicket is very important. Taking the fourth wicket as soon as possible will make a huge change in this game. The sooner Isipathana takes it, the lesser of a target they will get. But if they fail to take it quickly, they'll have to chase down a big target here at P.Sara Oval. So, Silva Kadir. There is some turn on the surface as well. So, Isipathana, they need to be careful here. We have Seumika and Tanuga Paliwadana, two of the best bowlers going around in the school cricket scene. They have to play against those 220 overs of good off spin and left arm spin. So Isipathana College must try to restrict Thurstan to a total at least around 230. To do that, as I mentioned so many times, they'll have to take this wicket as soon as possible. Another single taken. End of the 33rd over. Another quiet over for Thurstan College. 148 for 3. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. 33 overs are done, Laksisi, with a decent run rate of 4.4. They will be able to get past 230 runs if they go by a runner ball. What do you think? What will be the score of a good chasing target for the Isipathana players? I think they need to make sure that Thurstan College don't get to that 250 run mark. Even that will be a bit too much, I feel, because Thurstan College bowling lineup is really, really good addition. So somewhere around 200, 220 should be the ideal mark for Isipathana to chase down. But at the moment, at the look of things, that doesn't seem to be possible, because they need some quick wickets if they are to restrict Thurstan College to a total in that region. And the 150 comes up for Thurstan College in very good time, 33.3 overs, 99 more deliveries to go. A runner ball will get them to 249, giving Isipathana a target of 250. So Thurstan College with the upper hand at the moment. Good batting by both the batsmen at the moment. They are trying to put that single and get the strike rotating throughout the game and put more scoreboard pressure on the Isipathana bowlers at the moment. What I liked about the two batters is they're making sure that they don't go for silly strokes, even if the dot balls do come in that over. Where Situka bowled against Vyas, there were 5 dot deliveries, but Vyas, he managed to keep his head straight and managed to make use of that loose delivery just at the end. And even Shanike in the previous over didn't try to do anything silly, although the dots were building in that over. So the end of another one. Thurstan College 151 for 3. He's gonna pop it around the Nova. That wicket is sicker than ever. Six so udin ada Nova. Hot and spicy cup is cinema. Prima kutumi fantamai. Thurstan College just passed the 150 mark after 34 overs. Shanike on strike. Silva Kadir starts with his over with a dot ball. 151 for 3 Thurstan College after 34.1 overs. That swept away, but there is prediction in the deep, so only 1 run. And this partnership is beginning to become a huge headache for Isipathana College. Both the batters,
They have managed to get over that 25 run mark. Another single taken. They're keeping the scoreboard ticking. That's the main thing. Now, Thurstan College, I think except for Patum, who batted at number 3, I think everyone have done a very decent job batting on this surface. Patum, I believe, got himself into a shell there. 9 of 40 plus deliveries. That's not what you need in a 50 over game. These two teams are battling hard for the W.A.D. Silva Memorial Trophy, which will be awarded for the winners of the 44th limited over encounter between Thurstan College and Isipathana College. The partnership is now 52 runs from 60 balls. What a brilliant partnership by the two batters, Vihas and Shanikya. This need to be get going. If it get going, it will be a huge danger for all the Isipathana fans, the players, because they will definitely go past the 240-250 mark. Partnership 52 from 60 deliveries, maintaining a rate of over 5 in this partnership. That's down the leg side. Good effort there. No run taken. So the final delivery coming off the 35th over. A fly delivery driven away by Vyastevmika, but the fielder is there. So another single added to the total. Thurstan College, 155 for 3. Hey, have you heard about Z? ZZ. VKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. 35 overs are done. Now let's look at the 4th wicket partnership by Vihas and Shanikya, maintaining a 53 runs from 62 balls. Thurstan College, they were 102 for 3 at one moment, but the two experienced batters, Vyastevmika, the skipper, and Shanikya, ThePapare, the skipper from last year, they have combined well here to stitch a very good partnership for the 4th wicket. Now, Thurstan College, they'll be hoping that these two can continue and take this partnership to the triple figure mark. But for Isipathana College, as far as they're concerned, I think they want to break this partnership as soon as possible. Now they're going back to the quick bowlers here. Shanul, the bowler with a slight slinky action, bowled some very good deliveries with the new ball early on in the day, but was not lucky enough to get a wicket. Let's see whether he can break this partnership, which is looking very dangerous for Isipathana College. We should mention about the mindful batting by the two, the present skipper and the former skipper of Thurstan College. They were building a solid partnership at the moment in a very tight situation of the game. Vyas is now on his 30 mark and Shanikya almost going to get there. This is the 4th wicket partnership by Vyastevmika and Shanikya ThePapare, 55 runs by 63 balls. Now in the last 15 overs, they'll most probably target somewhere around 100 to 120, even more if these two can hang in there and bat for 8 to 10 more overs. So no boundaries in the last 18 deliveries and 9 dot deliveries as well. So Isipathana College pulling things back slightly in the last 3 overs. Shanikya and Vihas slowing down a little bit because they were going around very smoothly when they started the partnership, but in the last few overs, they have slowed down a bit. Yes, Shanul against Vyastevmika. Down the leg side. Extra run added. If you take the Isipathana bowling, the skipper has came into action by taking 2 wickets.
the main bowler at the moment. Other bowlers needs to support him going into the latter part of the game. We have 14 overs to go, so they need to get the wickets going in order to keep Thurstan under 220, which will be a good target for the Isipathana players. Thinks about the quick single, but decides against it at the last second. Just 5 extras so far, Isipathana College. They should try to make sure that they don't add any more to that extras graphic in this encounter, because they are already in trouble. They are already behind in this game, as I believe, because Thurstan College going into last 15 overs, they have 7 wickets in hand. That's a huge advantage for the Thurstanites. And this is Vyas Devmika. This is brilliant from the Thurstan College keeper. He walked down the pitch and managed to get some good connection on it. Over the field had been off. Yes, Vyas Devmika once again. He charged down to the pace bowler channel. Probably the fastest of the lot from Isipathana College. Beautiful batting by the skipper, coming down the ground, striking over the mid-off player. This is the confidence that the Thurstan needs at the moment to score more boundaries and get the scoreboard going and put more pressure on the Isipathana side. Partnership has gone up to 61 runs at the moment. 16 boundaries has been scored by the Isipathana batsmen. This is what they will be paying WA the Silva Memorial Trophy for the 44th eliminatory encounter between Thurstan College and Isipathana College. After 36 overs, Thurstan College 162 for 3 wickets. කිරි අතර සුපිරි රස. Gold Wild. Unleash the wild in you. Cheer up කරමු අද දින් ප්‍රීමා කොත්තුමි. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. නැවතත් ඉසිපතන විද්‍යාලය සහ thurstan විද්‍යාලය අතර 44 වන මහා එක්දින ක්‍රිකට් තරගයේ සමගය සම්බන්ධ වන්නේ. විස්තර විචාරක කුටියේ යම් කිසි වෙනසක් සිද්ධ වෙනවා. වීරයා පැමිණියා. ප්‍රවීණ විස්තර විචාරක සේන නන්දවීර මහත්මයා. අයිබෝන්. අයිබෝන්. දැන් 162යි කඩලු 3යි. මේක පන්දුව ඉදිරි පාදයේ ආරක්ෂිත පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. thurstan විද්‍යාලයේ හිටපු නායක ශානික දේශප්‍රිය සහ වර්තමාන නායක විහස් තෙව්මික පන්දුවට පහර දෙමින් සිටින්නේ. අදකින් බහුල ක්‍රීඩකයන් දෙදෙනෙක් සේන. අනිවාර්යයෙන්ම තමත් පළපුරුද්ද සහිත විශ්වාසයෙන් ඉහළින්ම මේ පන්දුව එල්ලවන්නේ දිවීමට අවශ්‍ය නැහැ. ලබාගතයේ උපරිම ලකුණු සංඛ්‍යාව ක්‍රිකට් පහරකින් ලකුණු 6ක්. දැවත 6 පහරක් ශානික දේශප්‍රියගේ පිත්තනුවේ ලකුණු 6 වාර්තා වන්නේ. තාමත් හොඳින් මේ පිතිකරුවන් දෙදෙනාම පිටිය පුරා පහර එල්ල කරමින් ලකුණු රැස් කරන ආකාරය පෙන්වු කරනවා. thurstan විද්‍යාලයේ හිටපු නායකයාගේ 6 පහර මෙන්න එහි පුනරූපණය. තමත් හොඳින් සීමා ඉදිරියට පැමිණ ලොෆ්ටඩ් ඩවුන් රේ පහර. මෙවර දාර්ශනීය ලොෆ්ටඩ් ඩවුන් රේ පහරකින් තවත් ලකුණු 4ක් එකතු කරනවා. පන්දු 2යි 6යි 4යි 10යි. අපි සඳහන් කරා මෙම ක්‍රීඩකින් දෙදෙනාට ඉතාමත් හොඳින් පන්දුවට පහර දිය හැකි ක්‍රීඩකින්. ඒ වගේම thurstan විද්‍යාලයේ හිටපු නායක ශානික දේශප්‍රිය සහ වර්තමාන නායක විහස් තෙව්මිකයි පන්දුවට පහර දෙන්නේ. ඔවුන්ගේ අත්දැකීම් උපයෝගී කරගනිමින් ඒ තමයි ඉන්සයිඩ් අවුට් පහරක් කියලා කියන්නත් පුළුවන්. ඉතාමත් හොඳින් ඔහුගේ ඔෆ් ස්ටම්ප් එක විවෘත කරමින් පහර එල්ල කරේ. මිඩෝන් කලාපයට එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා.
මේ පිතිකරුවන් දෙදෙනා ගැන කතා කිරීමේදී විශේෂයෙන්ම උන් පාසල් මට්ටමේ සිටින හොඳම ක්‍රීඩකයින් පිතිකරුවන් දෙදෙනෙක් කියලා අපට අවිවාදයෙන්ම නම් ගන්න පුළුවන්. කන්සිස්ටන්ට් බැට්ස්මන්ලා කියලා අපි කියනවා. එකාකාරී විදිහට ලකුණු ලබාගෙන ක්‍රීඩකයින්. ඒ තමයි වැදගත් වන්නේ. මොකද අද 50ක් හෙට 100ක් ගහලා ඊට පස්සේ 0.5ක් ගහලා වැඩක් නැහැ. හරිවා. ඒ වගේම මේ පිතිකරුවන් දෙදෙනා පන්දුවට පහර දෙන විට අපි දැක්කා 37 වන පන්දුවර නිමවට පත්වන දර්ශන විද්‍යාලය කණ්ඩායම ලකුණු 172යි කඩලු 3ක් දැවි. Gold hair and body wash එක. Cheer up කරමු ආදරෙන් ප්‍රීමා කොත්තුමි. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. He's gonna pop in and grab the Nova. That bigger is sicker than ever. Six so udin at the Nova. Hot and spicy cup is cinema. Prima kottumi. Fantamai. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. මෙන්න මේ ආකාරයෙන් තමයි අවසන් තරඟ 10 ප්‍රතිඵලය සටහන් වී තිබෙන්නේ. විශේෂම 2014 වසරේදී 34 වෙනි සංග්‍රාමයේ එහි තීරණයක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම 2015 දී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඊට පස්සේ නැවතත් 2016 වසරේදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ජයග්‍රහණය කරනවා. ඊට පස්සේ නැවතත් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම 2017 18 19 යන වසරවල් තුනේම පිට ජයග්‍රහණය ලබා ගන්නවා. ඉන් අනතුරුව 2020 දී නැවත ඉසිපතන විද්‍යාලය ජයග්‍රහණය ලබා ගන්නවා. ඊට පස්සේ 2021 22 තරග පැවැත්වෙන්නේ නැහැ. කොරෝනා ජයග්‍රහණය කරනවා. ඒ අනුව 2023 දී අවසන් වලට පැවති තරගයෙන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම කඩලු 4ක ජයක් ලබා ගන්න. මේ ආකාරයෙන් තමයි මේ අවසන් අවුරුදු 10 තුලදී මෙම එක්දින තරගයේ W.S. සිල්වා අනුස්මරණ ශූරතාවය ලබාගෙන තිබෙන්නේ මේ පාසල් දෙකේ ක්‍රීඩකයින්. කාසියේ වාසිය අද දිනගත ඉසිපතන විද්‍යාලය කණ්ඩායම ඔහු තීරණය කරන මුලින්ම පන්දු යවන්නට. නමුත් ඒ තීරණය තරම්ම සාධාරණීකරණය කරන්නට තිබුණ පන්දු රකින්න තමගේ කාර්යභාරය ඉෂ්ට කරලා මීට වඩා අර මුල් පන්දු වාරේ උඩ පන්දු වරක් ගත්තා නම් සමහර තත්ත්වය වෙනස් වෙනවා. නමුත් දැන් මේ වන විට හතරවන කඩුල්ල වෙනුවෙන් තමත් විශිෂ්ට සම්බන්ධතාවය ලකුණු 60ක සම්බන්ධතාවයක් ගොඩනගාගෙන තිබෙනවා. ඒ වගේම දිනා ලෙදුවර අවස්ථා දෙකකදී දවා ගැනීමට තිබූ අවස්ථා අහිමි කරගන්නවා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමෙන්. ඒ අවසරයෙන් ඔහු අර්ධ ශතකයක් ලබා ගන්නවා. ඉතාමත් විශිෂ්ට අර්ධ ශතකයක්. කෙසේ වෙතත් මේ වන විට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 104යි කඩලු 3ක් දැවි. තම ලකුණු සටහන ගැන කතා කරනවා නම් දිනා ලිඳුරුව ලකුණු 59ක්, ඒකම තනුජ රාජපක්ෂ ලකුණු 27ක්, පැතුම් ධනංජය ලකුණු 9කට දැවි ගියට පස්සේ ශානික්‍ය දේශප්‍රිය ලකුණු 27ක් සහ විහස් තෙවුමික ලකුණු 35ක් ලබාගෙන කණ්ඩායමේ ඉනිම ශක්තිමත් කරන මේ වෙනුවට ලබාගෙන තිබෙන දල වේගය 4.7යි බිඳුවයි. මේ ආකාරයෙන් ගියොත් 255යි නේ. අනිවාර්යයෙන්ම ඒ වගේම පැතුම් ධනංජය ඔහුගේ ලකුණු 9 ලබා ගන්න පන්දු 42කදී ඔහු සහ දිනා ලිදුවර පන්දුවට පහර දෙනකොට යම් කිසි විදිහක ලකුණු ලබා ගැනීමේ වේගය අඩු අවස්ථාවක පැවතුණා. නමුත් මෙම ක්‍රීඩකයින් දෙදෙනා එය
තාමත් හොඳින් පාලනය කරමින් පන්දුවෙන් ලකුණු ලස් කරන ආකාරයක් දක්වන ලබුවා. එන ඊළඟ පන්දුව එවර වයිට් පන්දුවක් විය යුතු නිසක වශයෙන් සමහර එක් දින තරඟවලදී වයිට් පන්දුව පායින පැත්තෙන් ගියොත් අනිවාර්යයෙන්ම වයිට්. නමුත් පිටිකරුවා මුලින්ම හිටගෙන ස්ථානයේ සිට ඔෆ් සයිඩ් එකට ඇවිදගෙන ගියොත් ඒ පන්දුව යන්නේ පිටිකරුවා කෙලින් නම් එතකොට ලෙග් එකේ ගියා කියලා වයිට් දෙන්නේ නැහැ. බොහෝ ක්‍රීඩකයෝ වරද්දාගෙන තැන තමයි එතන. සාමාන්‍ය වයිට් පන්දුවක් විනිසුරු තීරණය කරන්නේ අවස්ථා කීපයක් තියෙනවා මම සඳහන් කරන්නම්. දාර්ශනීයයි කවර් ඩ්‍රයිව් පහර දිවීමට අවශ්‍ය නැහැ. කෙලින්ම ලකුණු 4යි. සුවපකව ක්‍රීඩකයා බලා සිටියා පමණයි නරඹන්නේ බවට පත් වුණා පමණයි. තවත් හොඳින් කල්යල් බලා ඉදිරිපාදය පන්දුව පතේ යොදගෙන ආවා විහාස්. ලකුණු 40යි ඒ 4 පාර සමගි. මෙන්න හිපුණු රූපණය චනුල් දිනොත්ගේ දෙවන පන්දුවටම 4 පාරක් ලබා ගන්නවා. සෑහෙන වේලාවකට පසු අය නැවත කැඳවන්නේ පන්දුවේම සඳහා තමත් හොඳින් කල්යල් මැන පන්දුව ස්ථානගත කරනවා. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම නායකයා විහස් තෙව්මික. මෙවැනි විට විහස් ලකුණු 40ක් ලබා තිබෙනවා. හැබැයි පන්දු 45යි ඔහු ඒට වැය කරන ඉතාමත් හොඳින් මම හිතන්නේ ලකුණු ලබාගෙන මේ වේගය ඔහු පවත්වාගෙන යනවා. ඒ වගේම ශානික්‍ය ලකුණු 38ක් ලබාගෙන තිබෙනවා පන්දු 35ක් තුල. එන ඊළඟ පන්දුව හොඳ තීරණයක්. එවර වයිට් පන්දුවක් හිසට ඉහළින් පන්දුව යද්දී අනිවාර්යෙන් වයිට් පන්දුවක්. දැන් ඒ අවස්ථාවේදී විනිසුරු සංඥා කරනවා උරහිසට ඉහළින් යවන ලද ප්‍රථම පන්දුව. සාමාන්‍යයෙන් එක් දින තරඟයේදී ටෙස්ට් තරඟයේදී උරහිසට ඉහළින් යවන්න පුළුවන් පන්දු දෙකයි. එක පන්දු ආරයක් තුළ ඕනම විදිහකට මෙන්න මේ පොන්රූපණය හොඳ තීරණයක්. එවැනි අවස්ථාවකදී තුන්වෙනි එම පන්දු ආරයේදී මේ තුන්වෙනි පන්දුව ඒ ආකාරයෙන් ඔලුවට ඉහළින් ගියොත් නෝ බෝල් පන්දුවක් කියලා සංඥා වෙනවා. පායින පැත්තෙන් පන්දුව යොමු කරන්නේ ඒවර ග්ලාන්ස් කරමින් ලකුණක් එකතු කරගන්නවා. විශේෂයෙන්ම වයිට් පන්දුව ගැන අපි කතා කරේ ලස්සිත. වයිට් පන්දුව පටන් ගන්නේ නෝ බෝල් පන්දුවක් නෙමෙයි උදේ මුලින්ම පන්දුව අතින් ගිලුණාට පස්සේ මිනිස්සුන්ට තීරණය වෙන වයිට් පන්දුවක්ද නැද්ද කියලා පිටිකරුවා පහු කරන අවස්ථාවේදී මිනිස්සුන්ට සංඥා කරන්නේ වයිට් පන්දුවක්ද නැද්ද කියලා කඩුල්ල පහු කරාට පස්සේ. ওই අවස්ථාව තමයි සම්පූර්ණ වෙන්නේ. අවසාන තීරණය ලබා දෙන්නේ පන්දු යවන අන්තයේ සිටින මිනිස්සුරු. හොඳ පන්දුවක්, කෙටි පන්දුවක්. ඉහළින් ඉපිලේදී පිටේ මුණත හරවමින් පන්දුව යොමු කරනවා තර්ඩ් මෑන් දෙසට. එක ලකුණක් ඉක්මනින් ලබා ගන්නවා. ඒ කණ්ඩායමට එකතු වන 182 වන ලකුණ. විහාස් ලකුණු 41ක්. ශානිකේ ලකුණ සමගින් 39යි. දැන් දෙන්නම අර ඔබ කිව්වා වගේ ලසිත පන්දු සංඛ්‍යාවට වඩා ලකුණු සංඛ්‍යාව වේගවත් කරගන්නට උත්සාහ කරනවා. ඉතාමත් හොඳ තීරණයක්. චනුල් පන්දු යවන්නේ පන්දුවර 6යි පන්දු 3යි ලකුණු 35යි කිසිම කඩුල්ලක් දවාගෙන නැහැ. විහස් තෙව්මික සූදානම් පන්දුව පිළිගැනීමට. එවර ඉදිරිපාදයේ ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. කිසිම ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා නැහැ. පිටිකරුවාට එරෙහිව රඳවා තිබෙන්නේ බැක්වර්ඩ් පොයින්ට් ක්‍රීඩකයයි. ස්විපර් කවර්, එක්ස්ට්‍රා කවර්, මිඩ් ඔෆ්, මිඩ් ඔන්, මිඩ් විකට්, ඩීප් ස්කයිලෙක් සහ ලොං ලෙග් කීපන්දු රකින්න රඳවා තිබෙනවා. කළු රකින්න යාර 20ක් 25ක් පමණ ඈතින් සිටින්නේ වේග පන්දු යවන චනුල්ට එරෙහිව. මෙන්න මේ ඊළඟ පන්දුව. එවරත් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. බොහෝ දෙනෙක් අහනවා මේ කඩුල් රකින්නට ඉන්න බැරිද යාරතියේ සීමාවෙන් දුර කියලා. 4 සීමාව ආසන්න ඉන්න පුළුවන්. හැබැයි පෑඩ්ස් ගලවලා ග්ලව්ස් ගලවලා ඉන්නවනේ. ඔහු එතකොට පන්දු රකින්නේ බවට පත් වෙනවා. විනිසුරු තමයි තීරණය ගන්නේ කඩුල් රකින්න සිටිය යුතු ස්ථානය කොහොමද කියලා. මොකද වේග පන්දු යවන්න එන්න එකවරක් පන්දු බිම පතිතේ ඉහළට එද්දී අල්ල ගන්න පුළුවන් සීමාව තමයි ඔහු ඉන්න ඕන. ඉතින් කඩුල් රකින්න දන්නවා කොතනද මං ඉන්න ඕන. ඒ නියමිත ස්ථානට වඩා ඈතින් ඉන්න බෑ. ඒකම පියවර කීප ඕඩුවදී දෙමට ආසන්නයි. නමුත් ලකුණ සම්පූර්ණ කරහමාරයි. ඒ අනුව 38 වන පන්දුවාරේ නිමාව 183යි කල්ලු 3යි. විහාස් 42යි ශානික 39. Big match fun Prima Kottumi Tiyanaka. නායක විහස් තෙව්මික ලකුණු 42ක් ලබාගෙන පන්දු 49ක් තුලදී ඒ වගේම ශානික දේශප්‍රිය හිටපු නායකයා තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් ලකුණු 39යි පන්දු 36ක් තුලදී දැන් නැවතත් පන්දු යැවීමේ යම් කිසි වෙනසක් සිදු වෙනවා.
විශේෂයෙන්ම අද දවස තුලදී ඉසිපතන විද්‍යාලයේ නායකයා තාමත් ඉක්මනින් Tamanගේ පන්දු යවන්නන් මාරු කරමින් පිතිකරුවන්ට පීඩනයක් කෙල්ල කිරීමට උත්සාහ කර ඔහු සාර්ථක වනවා. එහිදී කඩලු 3ක් ලබා ගන්නවා. ඒත් මෙම ක්‍රීඩකීන් දෙදෙනා කඩුල්ලට පැමිණීමත් සමග ඔහු තමත් විශ්වාසයෙන් පන්දුවට පහර දෙන ආකාරයක් පෙන්වුම් කරා. නැවත ඉසිපතන නායකයා පිරපැන පාරක් කෙල්ල කරනවා. එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. දෙවන ලකුණට අවසරයක් නැහැ. හැබැයි පිටිකරුවන් දෙදෙනාගේ දුර්වල ලකුණු ලැබගෙනම ඒ ඇත්ත වශයෙන්ම පන්දුව ලොන් ඕන් ක්‍රීඩකයාට යන අවස්ථාවේදී ඔහුට වේගයෙන් පළවෙනි ලකුණ ඇස් කරගත යුතුයි. අපි දැක්කා පන්දුව ඔහුගේ අතින් අතහැරෙනවා. ඉතින් දෙවෙනි ලකුණ ලබා ගන්න ප්‍රමාද වැඩි. එක ලකුණක් පමණයි. මොකද මේ එක් දින දරුවෝ හැම ලකුණක්ම වැදගත් ඉල්ලීමක් කරනවා කඩළු මාකරේ වරද. නමුත් විනිසුරු නිහඬයි. පන්දු යවන්නන් 8 දෙනෙක් උපයෝග කරගෙන දෙනවා. චනුල් දිනොත්, කෙවින් සැමුවෙල්, කබලේශ්වරන්, තාරුක අශේල, මලීෂ සඳරුවන්, මොහමඩ් අශ්චිත්, සිතුක ගුණවර්ධන, දසිත් සෙනල්. තාමත් හොඳ පන්දුවක් කඩුල්ල තුලටයි අවස්ථාවේදී පිටත අග්‍රේ වැඩි පන්දුව කෙසේ වෙතත් තමත් හොඳ පන්දුවක් ඉසිපතන විද්‍යාලයේ නායකයාගේ සමාන කණ්ඩායමකට ක්‍රීඩා කර හැකි සංඛ්‍යාව 11යි. කඩු රකින්න හැරුණාම 10 දෙනෙක්ට පන්දු යවන්න පුළුවන්. එතනින් 8 දෙනෙක්ම පන්දු යවලා තියෙනවා මේ වෙන විට. අනිවාර්යයෙන්. ඒකම ලෙස කඩු රකින්නටත් පන්දු යෑමේ අවස්ථාවක් තිබෙනවා. කඩු රකින්නට ඕනම අවස්ථාවක 11 දෙනා එක්කෙනෙක් කඩු රකීමේ කාර්යය කළා ඔහුට පන්දු යවන්න පුළුවන්. නමුත් කඩු රකින්න මාරු වෙනවා නම් ඔහුට තුවාලයක් වුණොත් විතරයි වෙන පිට අතිරේක ක්‍රීඩකයෙක් යන්න පුළුවන් කඩු රකින්නට. ඒ කියන්නේ අර සාමාන්‍ය එක් දින තරඟ වල 4 රිසර්ව් ප්ලේයර්ස් නැත්නම් සබ්ස්ටිටියුට් ප්ලේයර්ස් අතිරේක ක්‍රීඩක 4 දෙනෙක් නම් කරන ඒ 4 දෙනා එක්කෙනෙකුට පුළුවන් කඩු රකින්න අසනීප වුණොත්. එහෙම නැත්නම් කඩු රකින්න මාරු වුණොත් 11 දෙනා අතර එක්කෙනෙක් පමණයි කඩු රකින්න හැකියාවක් තිබෙන්නේ. ඒ තරඟ කොන්දේසි දාන ඉදිරියට යනවා. මිලක පන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඒත් සමගින් 39 වන පන්දුව රැණීමව දකින්නේ තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායම ලකුණු 185යි කඩලු 3ක් ලැබී. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. නැවතත් තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර 44 වන මහා ක්‍රිකට් තරගයේ සමගින් සම්බන්ධ වන්නේ ThePapare හරහා. මේ වන විට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම තමත් හොඳින් පන්දුවට පහර දෙනවා. මේ ක්‍රීඩකයන් දෙදෙනා තමත් හොඳ සම්බන්ධතාවයක් හතරවෙනි කඩුල්ල වෙනුවෙන්. විහස් තෙව්මික සහ ශානික දේශප්‍රියයි දැන් පන්දුවට පහර දෙන්නේ. එන මීලක පන්දුව ස්වීප් පහරක් එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. විශේෂයෙන්ම මේ එක ලකුණ දෙක ලබා ගැනීම පන්දු යවන්නන්ගේ පැත්තෙන් බැලුවම අමතර පීඩනයක් වුන්ට ඒකයි එක ලකුණ දෙක ලබා ගැනීමේ වැදගත්කම එක් දින තරගයකදී. ඒකම අපි වරින් වර සඳහන් කරනවා මේ ශ්‍රී ලංකාව නියෝජනය කරපු ක්‍රීඩකයන් ඉසිපතන විද්‍යාලය වෙනුවෙන් ක්‍රීඩා කළා 13 15 15 15 10 15 පළමු පෙළ ක්‍රීඩා කළා ශ්‍රී ලංකාව නියෝජනය කරපු ක්‍රීඩකයන් රැසක් ඉන්නවා. අසංක ගුරුසිංහ, අසන්ත ඩිමෙල්, අශෝක ඩිසිල්වා. අශෝක ඩිසිල්වා ගැන කතා කිරීමේදී ඔහු තමයි පළමු එලිට් පැනල් විනිසුරු හැටියට පත් වුණේ. ශ්‍රී ලංකාව නියෝජනය කරපු දක්ෂ දඟපන්දයවන්නෙක් අපිට ආඩම්බර ගෞරවයක් විනිසුරුවන් හැටියට. ඒකම අරවින්ද ඩිසිල්වා, ජයන්ත පරණාතල ඔහු ටෙස්ට් ක්‍රීඩා නොකරත් ඔහු ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරා. ඉන් අමතරව සුරේෂ් පෙරේරා ඉදිරියට පැන පහරක් කෙල්ල කරනවා. ලකුණු 4යි ශානික දේශප්‍රියගේ පිත්තෙනුවේ ලකුණු 4 වාර්තා වන්නේ. තමත් හොඳින් පන්දුව දුර්වල පන්දුව දැක ඉදිරියට පැන පහරක් කෙල්ල කරා. ලකුණු 4යි. එම ලකුණු 4ත් සමගින් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 191යි මේ වන විට. ලොෆ්ටඩ් ඔෆ් ට්‍රයි පාර තමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. කල්මැනීම සාර්ථකයි. තමත් විශිෂ්ට පාරක්. ඒකම හෂාන් තිලකරත්න, සංජීව වීරසිංහ ස්වීප් පහර. නමුත් බැක්වර්ඩ් ස්ක්වයර් ක්‍රීඩකයා බිම දිගේ පන්දුව රැක් ගන්නවා. ඊට අමතරව වර්තමානයේ ශ්‍රී ලංකා කණ්ඩායම වර්ණවත් කරමින් වාර්තා පිට වාර්තා පිටවන බැතුම් නිසංක
අපි අමතක කරනවා පැතුම් නිස්සංක කළුතර විද්‍යාලයෙන් තමයි ඉසිපතනට ආවේ. ඉතින් අපි ඒකත් මතක් කරන්න උභෝ ක්‍රීඩකයෝ මුලින්ම ඉගෙන ගත්ත පාසල ඊට පස්සේ ඊළඟ පාසල අපිට වාර්තා දෙනවා මතක් කරනවා. මෙන්න අවසන් පන්දුව එක් ලකුණක් කර අපහසුයෙන් පැතිමාරු කරගන්නවා. ඒත් සමගින් 40 වන පන්දුවාරය නිමව දකින්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 192යි කඩලු 3ක් දැවි. Big match fun Prima කොත්තුමි තියනකම්. පැතුම් නිශ්ශංක ගැන කතා කර තිසේන විශේෂයෙන්ම සඳහන් කර යුතුයි 2024 වසරේ එක් දින හැම ජාත්‍යන්තර තරගවල වැඩිම ලකුණු ලබාගත් ක්‍රීඩකයා වෙන පවර් ප්ලේ අවස්ථාව අවසන් පවර් ප්ලේ අවස්ථාව ලබා ගන්නවා. 2024 වසරේ එක් දින තරග තුර වැඩිම 6 පහර සහ ඉනිමක වැඩිම 6 පහර ලබාගත් ක්‍රීඩකයා පැතුම් නිශ්ශංක. තමත් අඩු වයසකින් මම හිතන්නේ ඔහු දක්ෂතා දක්වා තිබෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම තුල සිටින ප්‍රබලම පිතිකරුවෙක් පැතුම් නිශ්ශංක. ඔහු මෙම මහා ක්‍රිකට් තරගයේ ඉසිපතන තර්ස්ටන් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක්. ඉතින් මම හිතන්නේ විදුවල් දෙකටම තමත් ආඩම්බරයේ දනවන අවස්ථාවක්. වෙන ශානික දේශප්‍රිය ලකුණු 46යි. ප්‍රථම පන්දුව ඉසිපතන නායක සිතුකගෙන් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මේ දෙදෙනාගේ සම්බන්ධතාවය මෙම කඩලුවට ලකුණු 91යි. පන්දු 93ක් තුලදී එම ලකුණු 91 ලබා තිබෙනවා. ඉතාමත් හොඳ සම්බන්ධතාවය. පල්ලබර සම්බන්ධතාවය. ඉක්මන් ලකුණක් දුවත් දෙන්නට අවස්ථාවක් නැහැ. නමුත් පන්දුව කඩුල්ලේ වදින හානියක් නැහැ. තුන්වෙනි විනිශ්චයකාරවරයෙක් නැහැ, රූපවාහිනී විනිශ්චයකාරවරයෙක් නැහැ. ඉඳ ප්‍රශ්නකුත් නැහැ. තමත් හොඳ කඩුළු අතර දිවෑමක් මෙවැනි එක ලකුණ දෙක ලබාගත යුතුයි. මම කලින් සඳහන් කරා පීඩනයක් එල්ල කරන්න පන්දු යවන්නන් හට එය මැනවින් කරනවා මෙම ක්‍රීඩකයින් දෙදෙනා විහස් තෙව්මික සහ ශානික දේශප්‍රිය. ජාත්‍යන්තර තලයේ නියෝජනය කරපු ක්‍රීඩකයන් ගැන කතාන් කරේ අන්තර්ජාලයෙන් ලැබෙන තොරතුරු අනුව ඒ විද්‍යාල දෙකේ ලැබෙන අන්තර්ජාලයෙන් ලබාගත් තොරතුරු නමුත් තර්ස්ටන් විද්‍යාලයේ අන්තර්ජාලයේ සඳහන් වෙන්නේ ශ්‍රී ලංකාව නියෝජනය කරපු ක්‍රීඩකයන් ගැන. අපි එම හිතුවත මතක් කරමු. මෙන්න මේ ලක් පන්දුව ඉසිපතන විද්‍යාලයේ නායකයා සූදානම්. එවරත් තාමත් හොඳින් කඩුළු අතර දිව යනවා. හොඳ ලකුණු ලබා ගැනීමට මම හිතන්නේ හොඳ පන්දු වැටෙන අවස්ථාවල එය එක ලකුණකට හෝ පරිවර්තනය කර ගැනීමට මේ ක්‍රීඩකයන් දෙදෙනා උත්සාහ කරනවා. දෙදෙනාම දැන් මේ වන විට අර්ධ ශතකයේ අභිමුව සිටින්නේ. මෙන්න නායකයාට පන්දුව සූදානම්. එවර හිදියට පැන ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ව්‍යස්තේවමික අර්ධ ශතකයට ලකුණු 4ක් මේ පිටින්. ඒ වගේම ශානික දේශප්‍රිය අර්ධ ශතකයට ලකුණු 3ක් මේ පිටින් සිටිනවා. ඒ වගේම දෙදෙනා අතර සම්බන්ධතාවය ලකුණු 93ක්. නැවතත් ඉදිරියට පැන පහර එක් ලකුණක් ලබා ගන්නවා. ප්‍රථම ලකුණු වේගයෙන් ලබා ගන්නවා. කෙසේ වෙතත් දෙවෙනි ලකුණු ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. යනවා 41 වන පන්දුවාරය නිමව දකින්නේ තර්ස්ටන් විද්‍යාල කණ්ඩායම ලකුණු 196යි කඩලු 3ක් දැවේ. Gold hair and body wash එක. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. ව්‍යස්තේවමික සහ ශානික දේශප්‍රිය හතරවෙනි කඩුල්ල වෙනුවෙන් ලකුණු 94ක නොබිදුණු සබඳතාවයක් මේ වන විට පන්දු 98ක් තුලදී මෙම 44 වන තර්ස්ටන් ඉසිපතන මහා ක්‍රිකට් තරගයේදී තමත් හොඳින් තමන්ගේ වගකීම ඉටු කරන ආකාරයක් පෙන්눔 කරනවා මේ විශ්වාසනීය අත්දැකීම් බහුල පිතිකරුවන් යුගලය. නැවතත් ෂානුල් දිනෝත් සූදානම් පන්දු යැවීම සඳහා. ප්‍රථම පන්දුව ඉදිරියට පැන පිළිගන්නවා. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. හැබැයි ලකුණ විහස් තෙව්මිකට සමගින් තර්ස්ටන් ලකුණු පුවරවල දැන් 197යි. අපිට තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමේ ආදි ශිෂ්‍යයෙක් ගැන තොරතුරක් ලැබුණා මම හිතන්නේ සේන. ඔයතන අපේ මේ අන්තර්ජාලය නැති නිසා මම අපේ චන්නසිල්ල මහත්තයව දුරකථනයෙන් සම්බන්ධ කරගෙන ඇහුවා කවුද ශ්‍රී ලංකාව නියෝජනය කරේ. නමුත් සදීර සමරවික්‍රම වයස අවුරුදු 13 15 අතර තර්ස්ටන් විද්‍යාලය නියෝජනය කරා ගියා. ඊට පස්සේ අමිත ඩි කොස්ටා ටෙස්වරම් දිනා ගන්න ඉස්සෙල්ලා
ඔහු නියෝජනය කර ඊට අමතරව හේමන්ත බොතේජු ශ්‍රී ලංකාවේ එක්දින තරඟ නියෝජනය කර අපේ ගණන් මතකද හේමන්ත බොතේජු ශ්‍රී ලංකාවේ පළමු පෙළ විනිශ්චයකාරවරයෙක් හැටියට කටයුතු කරනවා. ඊට අමතරව අපිට දැනට ගන්න ලැබුණේ ක්‍රීඩකයන්. ඉතින් අපි හිතනවා අපි තව ටිකක් හොයලා බලලා විශ්ව විචාරයන් අතරවදී මතක් කරගන්න. සමස්තයක් වශයෙන් ගත් කල මේ පාසල් දෙකෙන් විශාල දැන් දෙන්නම 48යි 48යි. කවුද 50 ගන්න ඉස්සලා බලමු. විහාස්ද ව්‍යාස්ට ලකුණක් ලබාන තිබ අවස්ථාවක් අහිමි වෙනවා. පොයින්ට් ක්‍රීඩකයා පන්දුව නතර කරගන්නවා. ගොකලා ලසිත් අර කමෙන්ටේටර්ස් කර්ස් කියලා දින අපි දැන් 50 ගහන්නේ කවුද කියලා බලන් ඉන්නකොට ඊළඟ බෝලේ අවුට් වෙන්න පුළුවන්. නමුත් අපි කියන්නේ එහෙම වෙන්න කියලා. නමුත් එහෙම වෙන්න පුළුවන්. ඔය හැම පන්දුවක් පිටවන්න අපි හැමෝටම කියන්නේ පිටිකාරවන්ටත් විනිශ්චයකාරවන්ටත් පන්දු රකින්න පන්දුවන්ටත් ඊළඟ පන්දුව තමයි වැදගත්ම පන්දුව ක්‍රිකට් ක්‍රීඩාවේ. මෙන්න ඊළඟ පන්දුව රෙක් ලකුණක් හොඳ පන්දු නතර කරගෙන. දැන් 49යි විහස් තෙව්මික තව එක් ලකුණක් පමණයි අවශ්‍ය වන්නේ ඔහුගේ අර්ධ ශතකයට. ඒ වගේම ශානික දේශප්‍රිය ලකුණු දෙකක් මේ පිටින් සිටිනවා. මේ තමයි ඇත්තටම ලසිත් පිටිකරුගේ බලාපොරොත්තු වෙන්නට ඕන. නැත්නම් ඔහුගේ කාර්ය විවෘත්තය මේකයි. කොන්සිස්ටන්සි කියන එක ඉතාමත් වැදගත්. ඒකාකාරීත්වය රඳවා ගැනීම. ලකුණු ලබා ගැනීම දිගින් දිගටම එක විදිහටම කළ යුතුයි. ඒක හැමදාම 100ව ගන්න බෑ. අපි කියන්නේ 35 40 50 60 80 100 200 වර ඉක්මන් ලකුණක් එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගත්තා. දැන් දෙදෙනාම 49 සීමාවට ළඟා වෙනවා. මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 200 ලබා ගන්නවා මේ අවස්ථාවේදී. කඩලු 3ක් දැවි පන්දු වාර 41යි පන්දු 5ක් අවසානයේ වුන් එම කඩයිම පසු කර යාමට සමත් වන්නේ. අපි දැන් ඉන්නේ 3 වෙනි පවර් ප්ලේ කොටසේ. දැන් මේ 41 වෙනි පන්දු වාරේ ඉඳලා පන්දු රකින්න 5 දෙනෙක් පුළුවන් යාරතිය සීමානේ පිට රඳවන්නට ඒ පන්දු රකින්න කණ්ඩායම නායකයා කැමති නම්. එහෙම නැත්නම් 11 දෙනා මොනවත් ඇතුළේ දාගන්න බලන්න තේ සීමාව ඇතුළේ. චනුල් දිනෝත් යනුව විහස් තෙව්මික තර්ස්ටන් විද්‍යාලයේ නායකයා තම අර්ධ ශතකයේ වාර්තා කරගන්නවා. ඔහු මා හිතන්නේ මහා ක්‍රිකට් තරගයේදී අර්ධ ශතකයක් වාර්තා කරා. මෙන්න ඔහු නැවතත් අද දවසේදීත් සාර්ථකයි. තවත් අර්ධ ශතකයක් විහස් තෙව්මිකගේ පිටෙන් තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. හැබැයි මේ තරඟ නරඹන අපේ පාසල් දරුවන් ක්‍රීඩා පිටේට අවතීර්ණ වීම එතරම් සුබදාගෙන මතෝගේ සතුට ප්‍රකාශ කිරීම ඉතාමත් වැදගත්. පන්දු වාර 42ක් නෙමෙයි 201යි කඩලු 3යි තර්ස්ටන් විද්‍යාලයේ විහස් 50යි ශානික්‍ය 49යි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Gold Wild. Unleash the wild in you. Hot and spicy fun vibe with the karana. Beat a remake karana tavinna. Hada with the bawala yana. Give me a fashion karana. Fun turana. Kottumi kikki kolena. Creama kottumi. Fun tamai. තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම පීඩනයට හසු වෙමින් තිබූ අවස්ථාවක ඉක්මනින් කඩලු දෙකක් දැවී ගිහින් තිබූ අවස්ථාවකයි මේ ක්‍රීඩකයන් දෙදෙනා පිටේට පැමිණෙන්නේ. ඉතාමත් හොඳින් Tamanගේ කාර්යභාරය ඉටු කරනවා මේ ක්‍රීඩකයන් දෙදෙනා. මේ වන විට මේ ආකාරයෙන් මේ සමබරතාවය පැවතුණු හොත් මම හිතන්නේ 250න් එහාට මෙම ලකුණු පෝරුව කැඳවාගෙන යාම. මේ විහාර පන්දු 63යි 4 පාරවල් 5ක් අන්තර්ගතයි. ප්‍රහාරාත්මක වේගය 79.37යි 7යි. ඒ ප්‍රහාරාත්මක වේගය කියන්නේ පන්දු 100කට ලබා ගන්න ලකුණු සංඛ්‍යාව. අපි විශේෂයෙන්ම දැන් මේ අර තරඟ නරඹන අය තව පාරකේද මැද්දට ශානික 49යි අවස්ථාවක් තිබෙනවා. අපි බලමු. ඉතාමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී තරුස්ක ආශේල් කැඳවනවා පන්දු වීම සඳහා. හැබැයි ලසිත් දැන් 11 දෙනා 50 ගෙවුවොත් එහෙම 11 පාරක් ක්‍රීඩා පිටිය ඇතුළේ මේ තරඟ නරඹන අපේ පාසල් දරුවන්. එහෙම වුණොත් විනාඩි 2ක ගියොත් විනාඩි 22ක් අහගෙන. ඒක රැ වෙනවා මැච් එක ඉවර වෙනවා. මේ තමයි මම හිතන්නේ මහා ක්‍රිකට් තරගවල චමත්කාරය, උද්‍යෝගය සහ ඔවුන්ගේ හිතේ තියෙන සතුට. විනිශ්චයකාරවරයා සංඥාවක් ලබා දෙනවා දර්ශන තෙරේ ඉදිරියේ කවුරුන්නෝ ගමන් කරනවා කියලා. ඔව් මේ යන්නේ අපේ යාළුවද? නෑ. කවන්නේ.
දර්ශන තිරය හරහා ගමන් නොකළ යුතුයි. පෙළ ස්විපහර ෆයින් ලෙග් දෙසින් 1 ලකුණයි. යනෝ විහාස් 51යි. ඔන්න ශානික්‍යයට අවස්ථාව. ඔන්න දැන් නැවතත් ක්‍රීඩා පිටට ඇතුළට යන සූදානම් ඉන්නවා. 4 ඉසීම ආසන්නයේ බොහොම ගොඩක් දෙනෙක් ඉන්නවා. අර මං කිව්වා වගේ කාලේ අපතේ යැවීම නොකළ යුතුයි, ප්‍රශ්න නැහැ. අර ඔයගේ නිහඬ සතුටක් ලබා ගන්න එකත් වැදගත්. දැන් මෙහෙම ගියාට පස්සේ අනිත් අය එනකොටත් ඒගොල්ලන්ට දැන් ඉඩ දෙන්න වෙනවා. අනිවාර්යයෙන්. වෙන ඊළඟ පන්දුව. යනුව ශානික දේශප්‍රිය තමාර්ධ ශතකය ලබා ගන්නවා. තර්ස්ටන් විද්‍යාලයේ හිටපු නායකයා. තාමත් හොඳ මයිදනේ ප්‍රේක්ෂකයන්ට පැමිණීමට අවස්ථාවක් ලබා දෙන්නේ නැහැ. විනිසු කරන කෙසේ වෙතත් ඔවුන් පැමිණෙනවා. ආයෙනවා. ප්‍රශ්න නැහැ. ශානික දේශප්‍රිය ලකුණු 50 පන්දු 47කින් ඊටමත් ප්‍රහාරාත්මක වේගයක්. ඡායාරූප ලබා ගන්නවා. මම හිතන්නේ මේ තමයි මහා ක්‍රිකට් තරගවල තියෙන චමත්කාරය. ඔවුන්ට වසරකට අවස්ථාවක් තමයි මේ ආකාරයෙන් ක්‍රිකට් ක්‍රීඩාවෙන් විනෝද වීමට අවස්ථාවක් ලැබෙන. මම හිතන්නේ ඒයින් උපරිම ප්‍රයෝජන ගන්නවාසේ. අනිවාර්යයෙන් මේ කම් ප්‍රශ්න නැහැ. ඔයගේ විනය ඉහළ මට්ටම තියාගෙන ඔයගේ ඉන්න එක හොඳයි. හැබැයි අනිත් අය එනකොටත් මේගොල්ලන් ප්‍රශ්න නොකළ යුතුයි. ඒක ප්‍රශ්නයක් නැහැ. ඉසිපතන විද්‍යාලයත් එන්න පුළුවන්. මේ මම හිතන්නේ තාම ඉස්කෝලේ යන්න නැතිලා දරුවෙකු දුවන් එනවා. මම හිතන්නේ මොන්ටිසෝරි කිරි. අනාගත ක්‍රීඩකයෙක් වෙන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. අපි හැම විටම කියන්නේ ක්‍රීඩාවට බාධා නොකර ඉන්න ඉන්නවනම් හොඳයි. මොකද ක්‍රීඩා පිටිය ඇතුළේ යනවා කියන්නේ ක්‍රීඩාවේ කාල වේලාව මේ විනාඩි තියෙන්නේ අපි දන්නවා සාමාන්‍යයෙන් විනාඩි 240යි එක ඉනිමකට තියෙන්නේ. දැන් මෙතනදී ඒ වෙලාව අපතේ යනවා නම් ඒ පන්දුවර 50 යවුවේ නැත්තම් පැය 3මාරට. ඒ කියන්නේ පැය 3මාරක් ලබා දෙනවා. එතකොට අපි හැමදෙම කියන්නේ අවසන් කරන්න තියෙන වෙලාව දැන් දික් වෙනවා. දැන් මේවා පන්දු යවන කණ්ඩායමේ පාලනයෙන් තොරයි. දැන් මෙතන විනාඩි 2ක් 3ක් පමණ අහක ගියා. දැන් ඒක විනිසුරුවන් දැන් ඒ තර පස්සට දාන වෙලාව මේ විහාස් දෙවමක අර්ධ ශතක ලබාගත් ආකාරය පෙඩල් ස්විප් පහරවල් ඒකම පිටියේ වටාම ඔහුගේ පහරවල් දෙනවා. ලොෆ්ට් ඩ්‍රයි පහරවල්, ස්විප් පහරවල්. තවත් ස්විප් පහරක් ලකුණු දෙකක් ලබා ගන්නවා. ඉතින් හොඳ කඩළු අතර දිව්‍යාමක් ඒ අවස්ථාවේදී මෙතන දැන් වේගෙන් ලකුණු ලැස් කරගත යුතුයි මේ ක්‍රීඩකයන් දෙදෙනා. ඔවුන් සිටින්නේ 43 වෙනි පන්දුවාරේ. මම හිතන්නේ තව පන්දු 7ක් වගේ තමයි ඉතුරු වෙයි තිබෙන්නේ. මේ පිටිකරුවන් දෙදෙනා වැඩි වේලාවක් ක්‍රීඩා පිටියේ නොදෙවි ක්‍රීඩා කරොත් 300 සීම මෙතන 280 සීමාවට යන්නට හැකියාවක් තිබෙනවා. හැබැයි වේගය වැඩි කළ ගත යුතුයි. දැන් අවදානමක් ගත යුතුයි. මොකද වේගයෙන් පහරවල් එල්ල කිරීමට අපි දන්නා විශේෂයෙන්ම දර්ශන විද්‍යාලයේ ආදි සිසුන් සංගමය, ඉසිපතන විද්‍යාල ශිෂ්‍ය සංගමය, වර්තමාන විදුහල්පතිවරුන්, ගුරු බවතුන් හැමදෙනාම හොඳ සහයෝගයක් ලබා දෙනවා ක්‍රීඩාවේ උන්නතය වෙනුවෙන්. ක්‍රිකට් පමණක් නොවේ අනික් ක්‍රීඩාවලටත් හොඳ සහයෝගයක් ලබා දෙනවා. මෙන්න තවත් ලකුණු 4ක් එක දෙනවා. අතිරේක ලකුණුද පිත්තේ වැඩිගේ ලකුණුද? ඔව් අතිරේක ලකුණු 4ක් කියලා සංඥා වෙනවා. පිත්තත් පරෙමින් කළුරකින් නම් පරෙමින් ලකුණු 4ක් එකතු වුණා. ඒ ලකුණු 4 සමගින් මුල් ලකුණු සංඛ්‍යාව 209යි. පන්දුවර 43ක් නිමයි. මෙතන සිට ඉංග්‍රීසි බසින් කුළුණු සමග ලක්සිසි ඔබ සමග එකතු වෙයි. Heels Crest Naimeris sausages, the bite that bites back. Thurstan College 209 runs after 3 wickets down from their side after 43 overs. Vihas and Shanik is building up a solid partnership for the team. Vihas is on 57 runs and Shanik is on 50 runs. Both scored half centuries. And Malisha is back on to the attack for the Isipathana College. Thurstan are maintaining a decent run rate of 4.86 at the moment, which is a good sign for the team going into the final overs of the game. Yeah, Malisha Sandharuan now brought back into the attack. He's just bowled the 1 over for 9 runs. I think we've been witnessing an expertly managed partnership between two seasoned school cricketers with a lot of experience. They maneuver the field well, and
They built up a partnership of over 100 runs, now looking to launch in the final few overs. That's a close call. And he's bowled. We're not quite sure what happened there, but he's been castled. Just as we said, the batsman will be looking to accelerate. Shanika Deshapriya, just after getting to his 50 of 48, has lost his wicket. That's a crucial breakthrough at a vital time for the Isipathana College. That was not the best of short selections from Shanikya, because he was not mindful of the situation. He went for the wrong shot, and Thurstan College paid for that. Let's look at the replay again. He should have been played it straight. He moved inside the line of the ball, and hence why he got beaten on his leg stump. That's a wicket from Alisha then. That's an inspired change in bowling. Marisha got the wicket that Isipathana needed at the moment from his first ball of the second over. Thurstan College are 4 wickets down now, but they have 6 more wickets in hand, 6 more overs to go. It will be a huge opportunity for them to score big shots and get runs on the board and go past the 250 mark, which will be a good target for Isipathana going into this match at the latter part. Yeah, 6 overs and 5 deliveries remaining. They'll be looking for that 260, 270 mark. Here is Mulita Di Costa in his 6th match. The strike rate of over 100 is what's required for this situation. Quite an aggressive player for the Thurstanites. Start off with a dot ball. That wicket decision was at the wrong time for Thurstan College. They were just looking to accelerate. Maybe with this wicket, the Isipathana College might be able to tie them down a little bit and maybe save a few runs of the final total. They had a good pace and a flow throughout the partnership. Oh, there was a close call. A direct hit would have had the batsman, definitely. A little bit of confusion between the two batsmen. One batsman, of course, just joining Vihas Tevumika. They haven't had a lot of time to adjust to the conditions and the calling between each other. And that, you would say, is another opportunity for the Isipathana College if they would have struck the stumps. Mulita is on strike now for Malaysia, and that's a wide. Isipathana can't let those extra runs go from their way, because it will be a huge cost for them in a situation like this. Mulita is trying to find that run to get off the mark and get along with the pace of Vihas to face the final overs of the game. Still he couldn't get that mark. That's a wicket and 3 dot deliveries. Considering that we are in the 44th over, that's good. He just bowled the one wide. So that's so far a good over. Can he close out the over well? Shanikya, the set batsman, was the man. And Mulita is off the mark. He'll need to set quite fast and support his captain to push this score along. Singles at this stage wouldn't hurt much, considering that they are 6 wickets in hand and 211 already. So it's a battle of who can tie the batsman down, or can they launch?
Oh, that's a beautiful shot. Didn't get the timing right. He had the shape, he had the poise, but he couldn't get it either the elevation or the distance. He was looking to be positive, Vihas, but that's the end of the 44th. 212 for 4. Keels Crest 9 minutes pasta exclusive launching for the big match season. A very good snack for the big match season for all the young and adult people who will be looking for a good snack for this season. Now we are back live with the match live from Papare, the #1 sports channel in Sri Lanka. You can watch it live on 126, channel number 126, and from the Dialog View app. We are 44 overs done. Thurstan College is 212 for 4. Vias is on strike now. Yeah, spinners are in operation. They have a number of spin bowling options. This is the all-rounder Tarushka Ashel, who's already bowled 6 overs, a decent economy rate, just gone under 5 runs and over. He's been trusted against the two right-handers, so let's see how he goes. That's a valiant effort down at the wide long on boundary, but Vihas manages to thread it through down to the mid-wicket boundary, showing his intentions now. We are into the 45th over, and you cannot let the bowlers just bowl, so he's looking to put the accelerator, foot on the accelerator rather. Brilliantly executed shot by Vihas Devamika, the skipper. He's doing his job perfectly. Oh, that's a wide. As I said before, Isipathana can't let those mistakes happen and let go of those free runs to Thurstan College. He's trying to bowl to his field because the batsman was trying to target the deep mid-wicket boundary. There's no mid-wicket inside the circle, just the deep forward square leg and the long on, which is quite wide. He's trying to push the ball outside the off stump, and this time around just a single down to long off. So the batsman trying to go across the line and then the bowler trying to push it across is the current battle that's going on. Tarushka Ashel is trying to make something for the Isipathana College from the bowl, as he was the centurion of the big match, the 2-day match that had between Thurstan and Isipathana. That's good running between the wickets, putting the pressure on the sweeper cover boundary. The two batters were aware of the fact that the fielder was just lazily moving into the ball and then managed to move across. If you look at the last 18 balls, only 2 boundaries has been scored by the Isipathana batsman. So we are almost down to the last 5 overs of the game. So they need to score more and more boundaries in order to get going. Yeah, absolutely. 220, now 221, a little over 5 overs to go. They'll be at least looking to target at least 1 or 2 boundaries per over. Once more, he's managed to bowl to his field. Once more, second run taken. That's twice in the over now that they have gone for 2 runs onto the offside. That's very aggressive running. Good intent shown by the batsman. And that's 45 overs done for 223 for 4. Oftentimes, the highlights package will only include boundaries or sixes, but running between the wickets is quite important, especially in the limited overs game. And the batters have recognized that now, and they're putting the pressure on the fielders and
trying to see if they can induce any mistakes, but also trying to run the first one hard so that they know the value of any runs that they'll get during this last phase of the game. So spin being persisted with once more. Thurstan College and Isipathana College are two prestigious institutes that has produced many national caps for Sri Lanka. As we speak about, if I add to what Sena mentioned, from Thurstan College, Nirosha Bandatilaka and Lahiru Gamage were two test players who played for Sri Lanka as well. And Situka started his spell with a white ball. That's not a good sign for the Isipathanians. Yeah, he's led from the front in terms of the bowling spell. He's rotated his bowl as well, and he's picked up 2 wickets, just given away 25, given in his 9 overs so far. He's bowling himself out, so he'll be relying on his teammates to finish the job in terms of the last 4 overs. Thurstan is maintaining a good run rate at the moment. Kulunu, they are almost near the 5 per over mark. Straight down the ground, and that's the wicket the Isipathana needed, and is the skipper for Thurstan College, who departs for 65 runs. Big breakthrough there, Dishen. That's both the set batsman now who has gotten 50s getting out at the wrong time for the Thurstan College, but at the right time for the Isipathana College. Looking to go down the ground, but he wasn't to the pitch of the ball. An easy catch down at long off. And that's Vihas Theumika losing his wicket as well. So just as they were looking to accelerate, a good catch by Ruchit there. And that's the 3rd wicket for Situka. Vihas Theumika departs for 65. Gold Wild. Unleash the wild in you. It was a moment that all the spectators wants to watch in a game like this. Skipper to skipper, Situka takes the wicket off Vihas, the captain of Thurstan College. And now the new batsman, Vishwa, is coming into the pitch to get going with the flow that Vihas and Shanika created before they departed from the mark. You're mentioning that the run rate has hovered around 5 all throughout the innings. Now 5 wickets down. What can they get, Dishen? What would you think will be the final score that the Thurstan College would end up on? So with this situation, 2 new batsmen, they are not used to the game situation right now. So they have 4.4 overs to go to end their inning. So if they get along with the flow, they will be able to get more than 240, 250, and that will be a good score going into the second half of the game. 250 would be a minimum, I would say. Vishwa Jananja has just come into bat. He's also had the 9 matches, strike rate close to 100. Best score just 24, but they'll be happy with a 24 from him now. That's another wide, as you've been speaking about these extras. It might hurt them in the end, so it's all count in the final analysis. It's extra deliveries and also the extra runs. Once more, clearly trying to tuck the batsman up down his leg side, but losing his line and length. Situka is bowled well though. He's grabbed the prize scalp of Vihas Theumika as well. That's good fielding at mid-wicket. Keeping the batters tied down at one end. Captain of Isipathana College is doing his work perfectly to his team by bowling the best spell so far. A huge shout, a huge appeal for the wicket, but umpire said silent. Had a good stride in. Seems to me that the ball was heading down the leg side with the arm.
This is the final delivery of Situka's spell. It's bowled well for 3 wickets for just the 29 runs. A quick single, no harm done, but that's an excellent spell. End of an excellent spell from Situka Gunawardena. Led from the front, just the 30 runs given away for his 3 wickets. 46 overs done for 229 as we see the third actually half centurion in the Thurstan College innings. Shanikya Deshapriya built that partnership with the captain, used his feet very well both on the leg side and on the off side. Expansive stroke play, especially expert use of his feet, is a signature hallmark of his innings. Also maneuvered the ball well for his half century. Unfortunately, both of them have departed now, but they'll be happy with the work that they put in. When you look at that highlights, it's highlighted that he's using his feet really well, coming down the track and trying to attack the ball and put more pressure on the bowlers itself, because he's showing his confidence. But unfortunately, he's dismissed by the skipper of Isipathana. Yeah, Malish is back now. The 47th over in operation. Mulita going for the big one, but missing. Yeah, you're right. The Isipathana College attack was very spin heavy. So in that situation, you'd want your batters to be able to use their feet well, both come down the wicket and also go back, and also maneuver yourself on the crease, play those paddle sweeps, cuts, flicks. So they've done well in that regard. That's past mid-on. Mid-on was up in the circle, and that's a boundary. A pretty forceful stroke. Manages to get it past mid-on, and that Mulita getting his first boundary. Brilliantly played by Mulita. Down the ground, pass in the mid-on for a boundary. They need to get on those loose balls. Ball from Isipathana. Yeah, just as we see the field changing now, mid-on has dropped back. That's a good slower delivery outside the off stump. Down to third for a single. They just passed the run rate of 5. Now it's 5.03 at the moment, which is a good sign for Thurstan College. They are building up their confidence back again, going into the final few overs. Now Vishwa is on strike. Will he be able to go with the flow of Mulita, try to get some boundaries and release the pressure from his side as well? And for the bowlers, I think Malish has been trusted with this final few overs. He's gotten a wicket already in this return spell. So let's see how many runs that the Thurstan College can get and how much the Isipathana can restrict the batters to. The previous boundary was the only boundary for the last 18 balls, which is not a good thing for the Thurstan. So they need to score more runs as much as they can. Yeah, that's a result of those 2 wickets, those set batsmen departing. That's another one that goes past the outside edge. This over has been good except for that boundary that was hit. Even at this stage, you'll take 1 boundary per over as the bowler. Tries to force it away on the offside. Just restricted down to a single. And that's the end of the 47th. 235 for 5. We are down to the last 3 overs of the Thurstan College innings.
235 for 5. Vishwa is on strike now, along with Mulita, trying to build up the partnership and get many more runs on the board. They need to get over 250 mark in order to give a good fight for the Isipathana College. They'll be looking to get about 20 to 25 runs at the minimum. 5 wickets in hand, time to see how they can cut loose. Run rate right on the mark of 5, as we see the contingents from both the schools watching on, eagerly waiting to see if their side can grab the upper hand of the encounter. We have Chanul Dinod back for his final spell with his slingy action. Could be considering himself quite unlucky not to grab a wicket as of yet. In the very first over there was a chance shelled, but he's bowled quite well. Chanul started with the dot ball. Each dot ball will now apply more pressure on the Thurstan batsman. Beautiful shot. Trying to get the second run. Aggressive running through the wickets. That's good awareness by the non-striker. He was running to the danger end, so they ran the first one very hard so that the batters could get across for the second run. Long off is fairly wide, so it was hit straight and then they were able to cross over for 2 runs. Mindful batting by the two batsmen, Mulita and Vishwa. They need to have that kind of awareness going into the final phase of the game. Dot ball yet again by Chanul, applying more pressure on Thurstan. Let's look at the ball again. Beautifully executed. Yeah, I think this is a period of the game where the intensity of the out cricket is going to be tested. Fielders attacking the ball, batters running between the wickets. That'll make all the difference. That's a good slow ball. Deceived the batter on that occasion. Previous delivery was a short one, and this time around he was able to deceive the batter quite cleverly there. So that's another dot ball, as you were mentioning. Superb thinking by the bowler Chanul, trying to put various balls and somehow get the wicket of Vishwa. And that's high up in the air, and he's gone. Vishwa departs. That's the big breakthrough that they needed, and they got it. Length ball, slower one, and then the shorter one. That's a perfect 3-card trick from Chanul Dinod. Worked out the batsman with his variations and gets the prize. That's another wicket for the Isipathana College, and now they are resting the momentum of the batting side. We were just talking about the variations of the bowler Kulunu, and he did it perfectly, and he paid it. He got the wicket. Thurstan College 237 runs for 6 with 2 overs and 1 more ball to go. The new batsman Tanuga is in strike for Thurstan College, facing the last delivery of the spell of Chanul. Yeah, the Thurstan innings losing a little bit of momentum. They would have looked to accelerate when the two set batters were out there. Over 100 runs partnership. Chanul comes in now. It's another shorter one. Down the leg side, and it's been signalled wide. And this is Tanuga Palivatana, the left arm spinner, who will come into the game later on as well. Has an average of nearly 7, a base score of 22. Most of his work would be
expected from the ball, but let's see what he can produce with the bat. That's an excellent over from Chanul Dinod. That's the end of the 48th, 238 for 6. Gold hair and body wash එක. 48 overs are done. Thurstan College 238 for 6. Mulita and Tanuga, 2 new batsmen. Mulita has faced more deliveries relatively to Tanuga and has the situation on his mind going into the final 2 overs of the game. Mulita is on 11 runs now. Yeah, run a ball will get them to 250. That's the minimum they'll be expecting. As we see here, an interesting field. Short fine and short square leg in place. On the leg side, we have a deep mid wicket and a long on. Interesting to see what line Malaysia will bowl. That's lofted away on the offside, over extra cover. They'll be looking to cross over for 2. Yeah, that's well run. 2 runs to Mulita. Good running through the wickets by Mulita and Tanuga. Even though they can't score boundaries at the moment, they need to put those 2 runs into action, because it will give more pressure on the fielders as well, apart from the bowler of Isipathana. Once more slashed away. That has gone for a boundary. A bit of a poor effort there down at the 3rd boundary. Got a bit of a hefty bounce, but still would have expected to cut that off. The batter slicing it on the offside. And then he made an attempt but could not reel it in. So that's a boundary. And now that's much needed momentum for the batters. Brilliantly played by Mulita. Now Thurstan College has 23 boundaries and 4 sixes to their account. 10 more balls to go to finish their innings. What can Mulita do in order to get his team on the safer side of the game? They'll be looking for 2 once more. The throw is a little wide away from the keeper, but still they managed to get the batsman out. That's excellent work by the wicket keeper. The throw wasn't right at the stumps. The batsman was looking for 2, being aggressive, but they've got their man. That's the wicket that they wanted. Mulita was batting well with over a strike rate of 100, and now he's run out. A fast, brilliant throw by the fielder straight to the keeper, which made his job very easy to get the set batsman again, sending him to the pavilion. Let's look at the replay again. Mulita Di Costa departs for 18 runs. Now Thurstan College is in big trouble. They had the momentum for some time in the game, but now they are 7 wickets down. They are a bit behind the flow of the game. What an unfortunate dismissal for the college. That's the way it goes. And Rachinta De Silva is striding out to the crease. They have 9 deliveries remaining.
Tanuga is on strike now. Just one ball faced from his end. Brilliantly bowled by Malaysia. Apply more pressure on the two new batsmen at the crease. Silva has played 6 matches and scored 21 runs, maintaining an average of 6, and he has a strike rate of 23 with a best score of 8. He's still 16 years old. A good experience for him, playing his limited over encounter of the traditional limited over encounter of the two schools at the age of 16. Waiting to see if that's the end of the over. 49 overs are done. Thurstan College 246 for 7. Final over then. Let's see where the Thurstan College can end up with. They're 4 away from 250, which would be a competitive score. Rachinta is on strike now, the new batsman, to face Chanul from Isipathana. Puts away to the offside for a single. Rotating the strike. 5 more balls to go. They need to score boundaries with 3 wickets in hand, because they have the opportunity. They have to get that advantage and put more runs on the board in this final over. Yeah, the final over is quite crucial. Momentum going into the innings break is what every bowling or batting side is looking for. So let's see how much runs they can get. And that's lobbed up to mid-wicket. Going for the big stroke. No timing on that one. And that's the loss of the 8th wicket for Thurstan College. Tanuka Palihavan has to depart without scoring. Chanul getting it right. Batsman advancing. But then a simple catch to mid-wicket. So then they are losing momentum, as we've been saying, and might not be able to get the score that they were initially hoping for. Tanuka Palihavadana gone for a duck. And it's 247 for 8. Gold hair and body wash shaker. Much needed wicket for Isipathana College at that moment. They need to defend this over as much as possible, not to give any runs more than this that they have got throughout their innings. Sethu is the new batsman who came to the crease. Sethu Fernando has played 9 matches and got 24 runs with an average of 6. He has a good strike rate relatively than his fellow bowlers. Tucks away to the leg side for a single. Even though you can't score boundaries, you need to get those singles and the twos get going in order to put more runs. Yeah, 2 youngsters, a 16-year-old and a 17-year-old, trying to finish off the innings well for the Thurstan College. They were well placed when Vihas Thevumika and Shanikya Deshapriya was on song. Breaking that partnership was the turning point of this game for Isipathana. Goes for a quick single. That's an overthrow. These all runs count in the end. That's a little sloppy, considering the fact that number 9 and 10 are at the crease, especially. You don't want to give away freebies. And that's the 250th run for the Thurstan College. They are on the 250 mark.
2 more balls to face. Let's see how it goes. A beautiful shot straight to the fielder though. They have to be satisfied with a single. 1 more ball to go. Will it be a 6? Will it be a 4? Or will it be on the side of the Isipathana bowlers to end it with a dot ball? Yeah, final ball coming up. 251 for 8. Runs on the board is runs on the board. Moving away and tries to hack it, but that's a brilliant catch of his own bowling. Chanul getting the 9th wicket for his team. That's a brilliant end to the Thurstan innings by the bowler. Setru departs, and that's the end of the innings with Thurstan making 251 for 9. He made it look easy, but that was a tough catch of his own bowling. Brilliantly done by Chanul. And he grabs his 3rd wicket. A spell of 3 for 49. Here we see it again. Batsman looking to turn it on the leg side. Moving well to his left. Got both hands to it. And that's the momentum I was talking about. Thurstan College losing that momentum and Isipathana College gaining that momentum. But they've ended up on 251, which is still a competitive total. Isipathana College ended up the innings of Thurstan with a high note, taking the wicket of Setru. And they are 251 runs. They need 252 runs to get the win over Thurstan College. This is quite a good competitive target for them. We'll see how they will get through this challenge in order to clinch the W.A.D. Silva Memorial Trophy for the 44th limited over encounter between Thurstan College and Isipathana College. Yeah, the crowd building at the halfway stage. It's difficult to say who will be happier. The Isipathana College captain, of course, won the toss and elected to field. And then they had a good beginning, the Thurstan College. And they had also the 100 runs partnership, which looked threatening for a moment there, whether the score could go up to about 275, 280. But then again, a good comeback from the bowlers. Yes, indeed, Kulunu. They could have gone to that 270, 280 mark, which will be a very high advantage for them. Let's look at the batting card of Thurstan College. Vihas Tevmika, the skipper, scored a brilliant 65 runs, being the top scorer for Thurstan College, and Dinal scored 59 runs. There are 3 half centurions in this squad, in this playing 11, and they ended up 251 runs for 9 wickets. 13 extras have been bowled by these Isipathana players. Yeah, 350s. Nobody going on to get a bigger score. That would be a cause for regret for Thurstan College as well, to see if they could have pushed the score a little more further. But nonetheless, at 250 is a very good competitive score at this level, given that they were put into bat as well. And now let's look at the bowling from the Isipathana College. They have a spin-heavy attack. Situka Gunawardana, the captain, led from the front for his 10 overs, 30 runs for 3 wickets. And Chanul, the fast bowler with the slingy action, bowled his out throughout the innings in this heat and got 3 wickets as well. And then Selva Kadir and Malaysia sharing a wicket as well. They got wickets at regular intervals, which helped the score to be restricted to 251. There's 13 extras, all of them being wides. And let's see if they can get to 252, chasing down the target. All in all, 7 bowling options. Let's look at the highlights of the Thurstan innings. Beautifully played by the 3 half centurions who built up a wonderful partnership by Vihas and Shanikya. They played all over the ground, playing amazing shots.
brilliantly executed at some times. Yeah, the left-hand, right-hand opening partnership between Dinal Induvara and Tanuja Rajapaksa started off quite well. Dinal Induvara also getting a 50. And then, this was an expansive stroke play from the openers. And then Tanuja was given out, LBW. And then Dinal was looking good for a big score. And then he tried a couple of lap sweeps and then got his wicket. They managed to get his wicket. There were strokes all around the ground, especially the slog sweep was employed quite effectively. That's Dinal getting his 50. Pathum Dhananjaya struggled coming in at number 3. Then Dinal continued on his merry way, and that's when he lost his wicket. And at this moment, at the crucial time, was when the two experienced campaigners got together. Vihas Devmika and Shanika Deshapriya. They built a partnership that was over 100 runs, both of them getting 50s. Especially as we saw Shanika Deshapriya using his feet very well against both the right arm and the left arm spinners that the Isipathana College employed. And they were well placed coming towards the final end of the innings before they lost their wickets. They were quite severe on any loose balls, especially any over-pitch stuff went across the boundary for either 4 or 6. Yes, indeed, Gulu. The partnership for the 4th wicket between Vihas and Shanik was the foundation for this big total in this limited over encounter. They played really well, they played mindful cricket during this game, trying to rotate the strike, get that 1 and 2 run and get the loose ball struck for the boundary, which gave them the opportunity to get the run rate over 5-way mark. Yeah, and then we had the 2 set batsmen losing their wickets, resulting in the loss of momentum. Actually, credit must be given to the Isipathana bowlers. They didn't lose heart and they managed to restrict the batters once they removed the 2 set batters. There was a close run out call as well, and then a couple of wickets towards the end in that last over, meaning that they were 9 down for 251. Chanul Dinod getting that final wicket. Isipathana College found their pace at the latter part of the game. So that's it from the first innings of this limited over encounter. Thurstan College are 251 runs for 9 wickets, and they gave a target of 252 for the Isipathana, which will be a highly competitive target for the Isipathanians. That's it for the first half of the game. We'll be back with the chase. මාර්තුවේ උන්මාදය සූදානම්ද බිග් මැච් වසන්තයට පෙබරවාරි 24 සිට සජීවීව ThePapare TV, ThePapare TV HD, Dialog View app සහ ThePapare.com ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. Live on the Papare TV and Dialog View app, Sri Lanka's #1 sports channel. ඒගොල්ලෝ දැන් සෙල්ලම් කරන අයගේ තාත්තලා මාමලා ගැනත් කියලා තමයි ළමයි ඔය වන්නේ මැද්දට. ඔය ඩ්‍රම්ස් වාදක මහින්ද සිල්වා හොඳ සොෆ්ට්බෝල් ක්‍රීඩකයා. විශේෂයෙන්ම කතා කරන්න ඕනේ 91 සාෆ් තරගාවලිය. එහිදී ඉන්දියාව පරාජය කරලා
පිහිනුම් මන්සෙන් දීපිකා චන්නකුම් සහ ජූලියන් බෝලින් අරන් දීපු රන් පදක්කම් ටික එහින් දැක්ක අපි ඒක සොඳුරු මතකයක් පවණක් නෙමෙයි සුවිශාල අත්දැකීම්. මෙම ඇසක් ඕකට මේ මම භාෂා දෙකෙන් ක්‍රීඩා විස්තර ਵਿਚාරය කරනවා කියන එකට හොඳයි නරකයි දෙකම ගල්මුල් ඇවිල්ලා තියෙනවා. ඉතින් මමත් තෝරගත්තා. ඉතින් සමහර ක්‍රීඩාවන් මොකද අපේ හැපිනවන්න පුළුවන් අපේ තරුණ කාලේ. තමන්නාතාව ගහති බස් ටිකට් එකේ ලියාගෙන ඉන්නේ. සියලුම විස්තර ලස්සනයි කියන්නේ මොඩල් කියන්නේ ලස්සන විතරක් නෙවෙයිනේ. කැරිස්මා එක තියෙනවා. නමුත් අපි කතා කරන්නේ සජිත් ප්‍රනාන්දුට ඒ අවස්ථාව හිමි නොවුනේ ඇයි කියලා. ආවරණය සඳහා තියෙන පොරය හරහා මට පේනවා තත්ත්ව මට්ටමේ අඩුව. ආයුබෝවන් නොදුටු මිනිසා. අද අපිත් එක්ක ඉන්නේ මාධ්‍ය ක්ෂේත්‍රයේ දැවැන්තෙක් ක්‍රීඩා මාධ්‍ය කිව්ව ගමන් ඔබට මතක් වෙන නමක්. මගේ පුංචි කාලේ මමත් ක්‍රීඩාව නරඹද්දී මට ඇහුණු හඬක් දැකපු රුවක් අද අපේ නොදුටු මිනිසා හරිත පෙරේරා. ආයුබෝවන් හරිත. ආයුබෝවන්. මුලින්ම අවසර ගන්න වෙනවා මොකද මේ අපේ පූර්වජයෙක් අපට වඩා සෑහෙන ප්‍රවීණ අත්දැකීම් තියෙන කෙනෙක් හැටියට ඉතින් අපි ආදරයට හරිත අයියා කියලා කියන්නේ. නමුත් අද මට හරිත කියලා කියන්න වෙනවා වැඩසටහනට ප්‍රවේශයක් ගන්න. ඉතින් හරිතයි ඒකට අවසර ඉල්ලගෙන අපි මුලින්ම කතා කරමු පොඩි මේ ඊරෑ ටිකක් විශේෂ දවසක් පාපන්දු ලෝක කුසලාන අවසන් මහා තරගයක් නරඹන්න අවස්ථාව ලැබුණා අපිට. විශේෂ තරගයක්, ඉතාම තරගකාරී තරගයක්. ඉතින් හරිතය තරගය නරඹන්න ඇති. මොනවද හිතුනේ මේ අලුත් ට්‍රෙන්ඩ්ස් ගැන, මේ ක්‍රීඩාව කොච්චර වේගවත් වෙලාද, කොච්චර වෙනස් වෙලාද කියන එක ගැන මොකද හිතුනේ ඊරෑ? අසංකමලි මේකයි කතාව. දැන් අපි තරගයේ නරඹුවා කියලා නෙමෙයි. අපි ඒ තරගයේ ජීවත් වුණා. මොකද ලෝක පාපන්දු කුසලාන අවසන් තරගයක් කියලා කිව්වහම ඒක ගුවන් විදුලියෙන් නැව්වත් රූපවාහිනී තිරයෙන් බැලුවත් සමාජ ජාල මාධ්‍ය ඔස්සේ ඒ තරගයට සම්බන්ධ වුණත් තරගයේ ජීවත් වුනේ නැත්නම් ඔබ තරගයේ හිටියේ නැහැ. එහෙම තමයි මම දකින්නේ. ඉතින් වසර ගණනාවක් තිස්සේ ඔය වගේ ලෝක කුසලාන පාපන්දු, ක්‍රිකට්, රග්බි, ඒ වගේම හොකි මම ඒ ගැන ටිකක් වැඩිපුර අවධානය අර කණ්ඩායම් ක්‍රීඩා හින්දා යොදනවා. ඉතින් ඒ අවසන් තරගයක් බලනකොට ඒකේ ඇඟට දැනෙන දේ විඳලම බලන්න ඕනේ. මොකද අපි ක්‍රිකට් ලෝක කුසලාන අවසන් තරගයක් කරන්න වෙන ලෝක කුසලාන අවසන් තරගයකට මේ සහභාගී වෙලා නැහැ. ඇස් දෙකෙන් දැකලා නැහැනේ ක්‍රිකට් ඇරෙන්නේ. දෙකින්ද ඒකේ ජීවත් වෙනකොට තමයි තේරෙන්නේ ඒකේ විචිත්‍රත්වය කොතරම් දුරටද කියලා. ඔය වචන වලින් කියනවනේ මෙච්චර ලක්ෂ සංඛ්‍යාත කෝටි සංඛ්‍යාත ප්‍රේක්ෂක ප්‍රජාවක් කියලා. ඒක මම විශ්වාස කරනවා. මොකද ඒකේ ජීවත් වුණොත් ඒක දැනෙනවා. ඊයේත් ඒ වගේ තමයි. මම දන්නේ කීයටද නිදාගත්තේ කියලා. ඔය තාම තරගකාරී විශේෂ තරගයක් නරඹන්න අවස්ථාව ලැබුණා අපි හැමෝටම. ඉතින් අද ප්‍රධාන මාතෘකාව තමයි අද නොදුටු මිනිසා හැටියට අපේ හරිත පෙරේරා ඉන්න නිසා. ඉතින් ඔහුගේ නොදුටු පැත්ත, ඔහු ගැන ඔබ නොදත් දේවල් ගොඩාක් තියෙනවා. ඔහුගේ අතීතය, ඔහුගේ අත්දැකීම, ඔහුගේ රසවත් අත්දැකීම් තියෙන්න පුළුවන්. ඒ හැමදේම ගැන කතා කරන්නයි සූදානම් වෙන්නේ. ඉතින් හරිත ඔබ ඉපදුණු තැන ඉඳන් අපි පටන් ගමු. කොහොමද පෞල් පසුබිම, ක්‍රීඩාව පවුලේ තිබුණ එකක්ද නැත්නම් කොහොමද පුංචි කාලේ තිබුණු ඇල්ම ක්‍රීඩාවට? මෙමය මම ඉපදුනේ නම් වැල්ලවත්තේ මගේ ගම දෙහිවල කරගම්පිටියේ. සත්වෝද්‍යානයට වැඩි දුරක් නැහැ. මුහුදුවලටත් වැඩි දුරක් නැහැ. ඒකින්ද ඔය දෙක අතරේ තියෙන කෝණයක තමයි මම හිටියේ කරගම්පිටියේ කියන තැන. මම 5 දෙනෙකුගෙන් යුත් පවුලේ වැඩිමලා අසංක. මට නංගිලා දෙන්නයි, ඊට පස්සේ මල්ලි, ඊට පස්සේ ආපහු බාලම නංගි. බාලයයි මායි අතරේ පවුලේ වැඩිමලා හැටියට අවුරුදු 11ක වෙනසක් තියෙනවා. ඉතින් මගේ තාත්තා ක්‍රීඩාවට සම්බන්ධ වෙලා හිටියා. ඔහු ක්‍රිකට් ක්‍රීඩකෙක්. ඒ වගේම මගේ මාමා, ඒ කියන්නේ අම්මගේ මල්ලි හොඳ මේ ජිම්නාස්ටික් ඒ වගේම මල්වල ක්‍රීඩා කරපු හොඳ ජව සම්පන්න චරිතයක් කියලා මට දැනගන්න ලැබිලා තියෙනවා. දැන් දෙදෙනාම ජීවිතුන් අතර නැහැ. මගේ මාමා ස්ටැන්ලි රොසයිරෝ සහ ගාමිනි ෆොන්සේකා දෙහිවල හන්දියේ එකට මේ කරක් ගහපු දෙන්නෙක් කියලා මම අහලා තියෙනවා අම්මගෙන් මාමගෙන්. ඉතින් ඔබට ඒ පෞරුෂය ගාමිනී ෆොන්සේකා කියන චරිතය ගැන කිව්වහම ඔබට තේරෙන්න ඕනේ කොයි මට්ටමක ඒගොල්ලෝ හැසිරුණාද කියලා. හොඳම කඩවසම් දෙන්නේ.
මගේ තාත්තත් හොඳ දේහධාරී පුද්ගලෙක්. ඉතින් ඒකින්ද ඒක තමයි ක්‍රීඩාවේ තිබිච්ච පසුබිම. හැබැයි ඉතින් මම ක්‍රීඩාවට යමුනේ පාසල් කාලය හරහා ඇවිල්ලා අපි හොඳට සැහැල්ලු පන්දු ක්‍රීඩා කරපු කට්ටියක්නේ. ඒක මේ ටිකක් වැදගත් හරිතයි මම ඒක ගැන වැඩිපුර අහන්න හිතෙනවා. මොකද මේ ගොඩක් දෙනෙක් දන්නේ නැති දෙයක්. ඔබ සැහැල්ලු පන්දු ක්‍රීඩකයෙක් සැහැල්ලු පන්දු ඒ වෙනකොටත් ශ්‍රී ලංකාවේ සැහැණ ජනප්‍රිය වෙලා තිබුණා. මේ වෙනකොටත් දැන් ඔබ දකිනවා එකන සජීව දර්ශන බලන්න සජීව තරග අත්දැකීම් ලැබෙන තරමට සැහැල්ලු පන්දු ක්‍රිකට් ඉදිරියට ඇවිල්ලා තිනවා. ඒ කාලේ තිබුණු තත්ත්වය කොහොමද සැහැල්ලු පන්දු? ඒ කාලෙත් මේ වගේමයි. මොකද දැන් මම කරගම්පිටියේ හිටියා කිව්වහම සරණංකර පාරේ ඉතාමත් ඉහළ මට්ටමකින් ඔය සැහැල්ලු පන්දු ක්‍රීඩාව සිදු වුණා. සරණංකර පොඩි ග්‍රවුන්ඩ් එකේ. මොකද කට්ටිය පොලිමේ ඉන්නවනේ. කළුබෝවිල එක්සත් කිව්වහම බෙල්ලන්විල එක්සත් එකට ක්‍රීඩා කරා මේ ඇක්සස් ව්‍යාපාරයේ නිර්මාතෘ. ඔහුත් හොඳ වමතින් වේග පන්දු යවපු කෙනෙක්. ඉතින් මම අත්තිඩිය සමුද්‍රයේ සෙල්ලම් කරා, කරගම්පිටිය ක්‍රිකට් සමාජයේ සෙල්ලම් කරා, අපි හිල් රේන්ජර්ස් කියලා කණ්ඩායමක් හිටියා. ඊට අමතරව ඔය ජනතා කුසලාන කියලා ලේක් හවුස් එකෙන් මේ අනුග්‍රහය දක්වපු දීප ව්‍යාප්ත ක්‍රිකට් තරගාවලියක් තිබ්බා. ඔයා විශ්වාස කරන්නේ නැති වෙයි මොරටුවේ සොයිසපුර කණ්ඩායමත් එක්ක එක තරගයක් අපි ජය පරාජයකින් තොරව අවසන් කරා. මොකද ඒ තරගය අනිවාර්යෙන් දිනන්න ඕනේ ඊළඟ වටේට යන්න. දෙවනි වටේදී ලකුණු 200ක් එලෝලා ගිහිල්ලා අපිට 200 සම්පූර්ණ කරගන්න බැරි වෙච්ච ඉඳා මේ මොරටුවේ සොයිසපුර කණ්ඩායම ඉදිරියට ගිහිල්ලා වුන් ජයග්‍රහණයත් කරා. ඒ සොයිසපුර කණ්ඩායමේ හිටියා ඔය ලින්ඩන් හැනිබල්ගේ ඥාති සොහොයුරා ලෙස්ටර් හැනිබල්. අදටත් ඒක ඉන්නවා. ඒකේ හිටියා ප්‍රියන්ත විජේසූරිය, නාලක විජේසූරිය අයියමල්ලෝ දෙන්න මේ ද්‍රවිඩ සංගමය වෙනුවෙන් හොඳට ක්‍රීඩා කළා මොරටු ක්‍රීඩකයෝ. නම් වැලක් කියන්න පුළුවන් ඕකේ. ඒ තරම් ඉහළ මට්ටමකින් ඔය ඩ්‍රම්ස් වාදක මහින්ද සිල්වා හොඳ සොෆ්ට්බෝල් ක්‍රීඩකයා. හරි. ඉතින් ඒ වගේ මං නම් බොහොම ටිකයි කිව්වේ. මාව ඔය ක්‍රීඩාවට අදගෙන ගිය කෙනා තමයි හනිෆ් කිචෙල්. එයා දැන් නම් ඉන්නේ ඇමරිකාවේ. තව හිටියා ටයිටස් සිල්වා කියලා මහවැලියේ ලොකු වැඩ කොටසක් කරා පාලිත පෙළපොළත් එක්ක. මම මේ කියන්නේ මේ ඒ ලොකු කොටසක් ඒ සැහැල්ලු පන්දු වපසරිය අපිට හිතාගන්න බෑ. මම හැබැයි සැහැල්ලු පන්දුවේම එල්ලිලා හිටියේ නෑ. ඔය බොහෝ දෙනා ආවා වගේ මම ලෙද බෝල් ක්‍රිකට් එකට ගියා තරුණ ක්‍රීඩකෙක් හැටියට, ලාබාල් ක්‍රීඩකෙක් හැටියට කොළුපිටිය ශාන්ත තෝමස් ප්‍රාථමික පාසලේ. හැබැයි මට ඒ පන්නරේ ආවේ ඒ සැහැල්ලු පන්දුවේ ජාතික මට්ටමේ ක්‍රීඩා කළා. අපි අලව්වේ ගිහිල්ලා ගැව්වා, පොළොන්නරුවේ ගිහිල්ලා ගැව්වා. මට මතක හැටියට අනුරාධපුරේ දෙපාරක් ගියා. ඉතින් රත්නපුරේ ගියා. ඒ ක්‍රීඩා තරඟ වලට සහභාගී සාමාජික ක්‍රිකට් අපි එකපාරක් අමලංගොඩ සිංහ ඔය දැන් ඉන්න සියලුම දෙනා ක්‍රීඩා කරා. ගිනිගේලා, ප්‍රේමසිරිලා, එතකොට කුමුදුලා ඒ කණ්ඩායමත් එක්ක ජයග්‍රහණය කරලා අන්තිමට ධර්මපාලයේදී තමයි ජාතික අවසන් තරඟයේ ක්‍රීඩා කරේ හෝමගමත් එක්ක. ඒකේ හිටියා නාගසිංහ කියලා. මම මේ නන් ටික කියන්නේ ඔය මම කියන නන් ටික ඇහුවාම සැහැල්ලු පන්දුවට උනන්දු හැමදෙනාම ඔය නන් ටික අඳුරනවා. අනිත් එක තමයි අසංක මට කියන්න ඕනේ විස්තර ਵਿਚාරය. ක්‍රීඩා විස්තර ਵਿਚාරයේ ක්‍රිකට් සැහැල්ලු පන්දු ක්‍රිකට් තරඟාවලියක් අහන්න. අපි කියන්නේ මොනවද කියලා හිතෙනවා. මොකද ක්‍රීඩකයා එනකොට එයාගේ සම්පූර්ණ ඉතිහාසය කියලා ඉවරලා මැද්දට එනකොට. ඊතරම් දක්ෂ ක්‍රීඩා විස්තර ਵਿਚාරකයෝ 5 දෙනෙක් මම ගණනලා තියෙනවා. සමහරවිට අපි දැන් යනවා මේ තෑගි බෙදලා දෙන්න. අපිට ලැජ්ජා හිතෙනවා මේ මිනිස්සු ඒ කියන කතාව. අවුරුදු 35ක 40ක අතීතයක් ඒගොල්ලන්ට තියෙන්නේ. ඒගොල්ලෝ ඒ දැන් සෙල්ලම් කරන අයගේ තාත්තලා මාමලා ගැනත් කියලා තමයි ළමයෝ වෙවන්නේ මැද්දට. ඒ තරම් ඔව් ඒක වෙනම කතාවක්. ලංකාවේ සැහැල්ලු පන්දු ක්‍රිකට් කියන්නේ. ඔව් දැන් ඔබට තේරෙන්නේ නැති මේ කතාව කොහෙටද යන්නේ, කොච්චර ඉතිහාසයක් මේ කතාව ඇතුලේ තියෙනවද, මේ කතාව ඇතුලේ අපි අහපු නැති දේවල් කොච්චර අහන්න අපට අවස්ථාව ලැබෙයිද කියන දේ. ඉතින් අපි තවත් මේක හරවස්සමු. හරිත පෙරේරා දැන් සැහැල්ලු පන්දු ක්‍රිකට් ප්‍රවීණෙක් වුණා, ක්‍රීඩා කළා. මම හිතන්නේ ඒ ඇතුලේම ඔබට අවස්ථාව ලැබෙන්නේ නැති විස්තර ਵਿਚාරය කරන්නත් ඔබ කිව්වත් වගේ අලුත් අයටත් අවස්ථාව ලබා දුන්නා. ලෙද පන්දු ක්‍රිකට් ක්‍රීඩාව ගැන මොනවා වගේ මම කිව්වනේ කොළුපිටිය ශාන්ත තෝමස් ප්‍රාථමික විද්‍යාලයේ 11න් 15 13න් 15 ක්‍රීඩා කළා. මාත් එක්ක ක්‍රීඩා කරපු කීප දෙනෙක්ගේ නම් කියන්නම්. එක්කෙනෙක් ගයිද අල්විස් නැසීගේ
එකම වයස් කාණ්ඩේ ලක්මාල්ද සොයිසා එතකොට රබා ගුණසේකර පසු ඔහු ජාතික රග්බි කණ්ඩායමට ක්‍රීඩා කළා. ඔහු රාජකීය විද්‍යාලයට ගියේ. ඔය තුන් දෙනා අතරේ තමයි අපි ඉස්සරහට ගියේ. ඊට අමතරව හිටියා වසීල් හෆීල්ලා වගේ අය. ඒගොල්ලෝ රග්බි වලට ගියා. CHNFC කණ්ඩායමේ රග්බි පුහුණුකරු බවට පත් වුණා. ඉතින් අර එතනින් ගිහිල්ලා අපි ශාන්ත තෝමස් විදුහලට ගියාම එහි 16න් 15 කණ්ඩායමටත් ක්‍රීඩා කළා. ඒ අපි 14න් 15 කණ්ඩායමට ක්‍රීඩා කරනකොට එහා පැත්තේ රංජන් මඩුගල්ලේ අර්ජුන් ෆර්නැන්ඩෝ ඒ 14න් 15 කණ්ඩායමේ රාජකීය විදුහලේ ක්‍රීඩා කළා. ඊට පස්සේ මේ මාත් එක්ක 16න් 15 ක්‍රීඩා කරපු කීප දෙනෙක්ම අද අපාතර නැහැ. ඒ අතර අපේ නායකයා හිටිය දායලන් සුප්‍රමණියම් ඔහු රග්බි පවා ක්‍රීඩා කළා. ඊට වගේම අපේ නිවාස කණ්ඩායමේ නායකයා හැටියට ක්‍රීඩා කළපු රත්නායක ලලිත් රත්නායක මතක් කරන්න ඕනේ. අපි තරුණ ක්‍රීඩකයෝ හැටියට ඉන්නකොට අපිට හොඳ අවස්ථාවක් ලබා දුන්න කට්ටිය. අරිත වික්‍රමනායක ඒකේ දෙවන පෙළ ක්‍රීඩා කළා ශාන්ත විතරයි. අරිත වික්‍රමනායක කියන්නේ ලංකාවේ නීති ක්ෂේත්‍රයේ දැවැන්ත නමක් අද වන විට. එදා ඒ සෙල්ලම් කරපු ඒ කට්ටිය දැන් රග්බි කණ්ඩායමේ හිටිය ෂේන් පින්ඩ ඒ වගේම ඔහුත් සමග ක්‍රීඩා කර උමේෂ් ඉදිපිඩි ඒගොල්ලෝ ලක්මාල් සොයිසලා ඒගොල්ලෝ රග්බි පාසල් ශූරතා 3ක් දිනලා හොඳම පාසල් රග්බි කණ්ඩායම හැටියට තීරුණා. ඉතින් එවැනි ක්‍රීඩකින් රසක් හිටිය දැවැන්ත මලල් ක්‍රීඩකෙක් හිටියා රෝහන්ද සිල්වා කියලා. අපි ඔහුට කිව්වේ ශරෝනා කියලා. මේ මොකද ශරෝනා මේ බිම තමයි ඔහුගේ උපරිම මේ පානේ. ඒකින්ද තමයි ශරෝනා කිව්වේ. ඒ වගේම මිලින්ද මොරහැල කියලා හොඳ හොකි ක්‍රීඩකෙක් හිටියා. ඉතින් ඔය මං කියන වපසරිය හරහා තමයි අපිට ඉතින් පොඩි නිවාස මට්ටමින් හැමදේම කරන්න පුළුවන් තත්ත්වයක් උදා වුණා. ඊට පස්සේ මම මේ පළමු පෙළ ගහන්න 19න් 15 ගියේ ධර්මපාල විද්‍යාලයට. වසර 2ක් ධර්මපාල විද්‍යාලයේ තමයි ක්‍රීඩා කළේ. ඔව් සම්පූර්ණ වෙනස් පරිසරයකට එන්නේ. මට තවත් දෙයක් මතක් වුණා. හරිද මේ ක්‍රිකට් කල්චර් එක ක්‍රිකට් සංස්කෘතිය මොන වගේ තැනක තිබුණද කියලා අහන්න. මොකද දැන් ඒ වෙනකොට ගොඩක් තරග නරඹන්න අවස්ථාවක් තිබුණේ නැහැ. සජීව තරග නරඹන්න ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රීඩා කළා. මොන වගේ දෙයක්ද මේ තරග නැරඹීමේදී එහෙමත් නැත්නම් ක්‍රිකට් ගැන කතා කරද්දී මොන වගේ කතා බහක්ද තිබුණේ යාළුවෝ අතරේ? ඔබ දන්නවනේ රාජකීය ශාන්ත තෝමස් මහා ක්‍රිකට් තරගයත් පාසල් ක්‍රිකට් තරගයක්. ආනන්ද නාලන්ද ශාන්ත ජෝසෆ් ශාන්ත පීතර මේ මම කියන්නේ බොහොම තෝරලා බේරලා අරගෙන හොඳේ. ඉතින් ඔය රට වටේම මහා ක්‍රිකට් තරඟ බලන්න සෙනගාව. නමුත් ඊට වැඩිය වෙනස් කතාව තමයි අන්තර් ක්‍රීඩා සමාජ තරඟ ඒ දවස්වල. ඒ දවස්වල SSC NCC, Bloomfield NCC, Bloomfield SSC, CCC NCC SSC ඔය තරඟ ගැන කතා කරන්න ගියාම දැන් Bloomfield ක්‍රීඩා කරා කියන්නේ වර්ණපුරකින් පටන් අරගෙන රණසිංහ වෙනකන් ක්‍රීඩකයෝ 7 දෙනෙක් විතර ක්‍රීඩා කරන්නේ. ඉතින් ඔවුන් හොඳ කණ්ඩායම තරඟ ජයග්‍රහණය කරා. අඩුම තරමේ 2000ක් තරඟේ නැරඹුවේ නැත්තම් පුදුමයි. බොහොම අමාරුවෙන් තමයි අපි ගිහිල්ලා බැලුවේ අජිත් දිසිල්ලට පින් සිද්ධ වෙනවා. මොකද අජිත් දිසිල්ල දෙවිවලාවට නෑ දැයෝ අපි දන්න කට්ටියට පින්ද අජිත් දිසිල්ලගේ මාර්ගෙන් තමයි යන්තම් බ්ලූම්ෆීල්ඩ් එකේ අයින් එකට කොනකට ගිහිල්ලා අපි පොඩි ළමයි ගිහිල්ලා තරඟ නරඹන්නේ. ඉතින් එනේන ඔක්කොම කසකාරයෝනේ හිටියේ. ඉතින් වර්ණපුරගෙන් සුනිල් ජයසේකරගෙන් පටන් ගත්තාම ලෙස්ලි නාරංගොඩලා මේ ලලිත් කලු පෙරුමලා ශබ්බිර් අස්කරාලිලා තුන්සියක් ගෙවුවා මේ කෙලොණු. ඒ වගේ ඉතින් ඒගොල්ලෝ පිටිකරුවන් හැටියට දස්කම් දක්වන්නෙත් ශ්‍රී ලංකා පන්දුවවන්නන් හමුවේ. එයා පැත්තේ ඉන්නවා මේ ඩෙනිස් චන්මුගම්ලා ටෝනි ඕපාතලා එළවෙලෝ ගහන්නේ. ඒ වගේම තමයි අනිත් පැත්තත්. පන්දුවවනකොට ඩීඑල්එස් දිසිල්වලා සභාපති පිල්ලේ ඊළඟරත්නම්ලා එහෙම යවනකොට මම කිව්වා තව කීප දෙනෙක් හිටියා රුමේෂ් රත්නායක රවි රත්නායකලා වගේ උන්ට වේග පන්දුවවනවා අසන්ත දිමෙල්ලා. හැබැයි ඒ නම් නැති තවත් කීප දෙනෙකුත් හොඳට හිටියා. ඒගොල්ලෝ ඉස්සරහට ආවේ නැති වුණාට කණ්ඩායමක් හැටියට තරඟ ක්‍රීඩා කරද්දී එතකොට කණ්ඩායම් තරඟ ඔවුන් ක්‍රීඩා කරන්නේ ක්‍රීඩා සමාජය වෙනුවෙන්, තමුන් වෙනුවෙන් නෙමෙයි. උතන තමයි වෙනස තිබ්බේ එතකොට. ඒ සංස්කෘතිය තමයි දැන් වෙනස් වෙලා තියෙන්නේ. ක්‍රීඩා සමාජයට සෙල්ලම් කරාට අද ඒක තමාගේ පෞද්ගලිකත්වයේ ඉදිරියට ගෙන යන තත්වයට ඇවිල්ලා තියෙනවා කියන අදහසේ මම ඉන්නවා. මොකද මමත් ක්‍රිකට් පරිපාලනයට සම්බන්ධ වෙලා හිටපු කෙනෙක් හැටියට මට ඒක තේරෙනවා. වර වෘත්තීය මට්ටමට එන එකේ හොඳකුත් තියෙනවා. ඒ වගේම ඔය වගේ නරක පැත්තකුත් තියෙනවා. මොකද අර
පෞද්ගලිකත්වය ගැනම හිතන හින්දා. ඉතින් ඔබේ ක්‍රිකට් වලට ආයෙත් ගියොත් ඊට පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා පළමු පෙළ ක්‍රිකට් ක්‍රීඩා කරන්න. මොන වගේ ක්‍රීඩකයෝද එතකොට හම්බුණ කට්ටිය මොන වගේ මතකයන්ද තියෙන්නේ මේ තරඟාවලිය ගැන? ඔව් ඉතින් ඒ දවස්වල වේග පන්දු යවන්නන් නම් අපිට ඉතින් හෙල්මට් ආම් ගාඩ් තිබ්බේ නැහනේ. අපි දිව්වා. ආරම්භක පිටිකරුවෙක් හැටියටත් කටයුතු කරා, අවසන් පිටිකරුවෙක් හැටියටත් ගියා. මං ක්‍රීඩා කරේ BRC ක්‍රීඩා සමාජයට. මොකද මම ධර්මපාලයට ක්‍රීඩා කරලා තරුණ ළමෙක් හැටියට මම අවුරුදු 2කට පස්සේ රස්සාවට ගියා. ගෙදර තිබ්බ වාතාවරණය හින්දා මම මුලින්ම පිගන් සංස්ථාවේ, අද පිගන් සංස්ථාව නැහැ, පිළියන්දල නිමබඩු කබඩාවේ ක්‍රීඩා කළේ. ඉතින් එහි ජනසතු සේවා දෙවන පෙළ ක්‍රීඩා කළා. ඊට පස්සේ පළමු පෙළ ක්‍රීඩා කළා. ඊට පස්සේ මම ආවා මේ එට්කින්ස් පෙන්ස් සමාගමට. එහිදී වෙළඳ සේවා දෙවන පෙළ. ඒකේ ඉහළ මට්ටමේ තරඟවලට සහභාගී වුණා. සෑහෙන කාලයක් ක්‍රීඩා කළා. ඒ හිටපු අවුරුදු 25ම ක්‍රිකට් වලට සම්බන්ධ වෙලා හිටියා මම. ඔවුන්ගේ ක්‍රීඩා සමාජයේ ක්‍රිකට් ලේකම් හැටියට කටයුතු කරපු හින්දා. ඉතින් එහිදී තමයි මගේ ක්‍රිකට් දිවිය උපවෙන්න මට අවස්ථාව උදා වුණේ. මම BRC කණ්ඩායම වෙනුවෙන් පළමු පෙළ ක්‍රීඩා කළා. එහි ක්‍රිකට් ලේකම් හැටියට කටයුතු කරා. විවිධ කාර්යභාරයන් රැසක් සිදු කළා ඒ අවුරුදු ගාන ඇතුළත. ඉතින් ඔය කාලේ හරහා තමයි අපිට විශාල අභියෝග රාශියකට මුහුණ දෙන්නත් සිද්ධ වුණේ. අපිට 971 කරදරේ මතකයි අපි පාසල් ළමයි හැටියට. 83 කරදරෙත් මතකයි. අපි එතකොට මාධ්‍යයට ඇවිල්ලා නැහැ. හැබැයි පයින් වැඩට ආවා දෙහිවල ඉඳලා මේ හයිඩ් පාක් වෙනකන් කීප දවසක්ම. ඊට පස්සේ 89 ඒ කරදරේ වෙනකොට අපි ඔය ක්‍රිකට් වලටත් සම්බන්ධ වෙලා ක්‍රීඩා සමාජවල වැඩ කටයුතුට සම්බන්ධ වෙලා හිටියා. ඉතින් අර එවැනි පසුබිමක් වාතාවරණයක් යටතේ තරඟාවලි පැවැත්ුණා. මේ මෑත කාලයේ වෙච්ච කරදර වෙනකන් ආවේ නැති වුණාට හැම තරඟාවලියක්ම අඩු වැඩි මට්ටමින් පැවැත්ුණා. හැබැයි අර වෘත්තීය මට්ටම ඉස්සරහට ගියානේ 96න් පස්සේ. ඊට පස්සේ ක්‍රිකට් දිහා බලලා අනිත් ක්‍රීඩා සමාජත් ක්‍රීඩා මේ සංවිධානත් ඔවුන්ගේ ක්‍රීඩා මට්ටම ඉහළට ගෙන ආවා. දැන් මේ අතරවාරේ ජාත්‍යන්තර මට්ටමින් මල්ල ක්‍රීඩාවෙන් අපිට සෑහෙන වාසි ලැබුණා. මේ අර විශේෂයෙන්ම කතා කරන්න ඕනේ 91 සාෆ් තරඟාවලිය. එහිදී ඉන්දියාව පරාජය කරලා පිහිනුම් මන්සෙන් දීපිකා චන්නගම් සහ ජූලියන් බෝලෙන් අරන් දීපු රන් පදක්කම් ටික ඇහින් දැක්ක අපි. ඒ කියන්නේ ඒ කතාව ඒක සොඳුරු මතකයක් පවණක් නෙමෙයි. සුවිශාල අත්දැකීම්. අපි ඒක ගැන වෙනම කතා කරමු. නමුත් ඔබ මගේ ක්‍රීඩා දිවිය ගැන අහනකොට මගේ ක්‍රිකට් එකේ ඒකයි ඒ වෙළඳ සේවා දෙවන පෙළ තුන්වන පෙළ ක්‍රීඩා කරපු ඒවා හරහා ආපු පන්නරේ තමයි මේ අපි ඔය ඇදගෙන ගියේ ඔය ක්‍රීඩා විස්තර ਵਿਚාරයට. ඉතින් ඒකට යොමු වුණේ විශේෂයෙන්ම සහැල්ලු පන්දු වල හිටියා. නමුත් ඊට වැඩි ආවේ BRC එකට ඇවිල්ලා ඒකේ සහ සමාජික ක්‍රිකට් තරඟාවලියේ ඉතින් අපි ක්‍රීඩා විස්තර ਵਿਚාරය කරන්නේ ජාතික කණ්ඩායමේ ක්‍රීඩකින් සමගනේ. අන්න එතනින් තමයි මාව පොඩ්ඩක් එළියට ආවේ. ඔව් ඒක තමයි දැන් වැදගත්ම තැන මේ කතාවේ ඔහුගේ අපි කියන පදනම වෙන්නේ ඔහුගේ විස්තර ਵਿਚාරය. ඔහුව ඔබට මතක ඇත්තේ විස්තර ਵਿਚාරකයෙක් හැටියට මටත් මුලින්ම මතක විස්තර ਵਿਚාරකයෙක් හැටියට. ඉතින් ඒක ගැන අපි දැන් අහමු. කොහොමද මේ විස්තර ਵਿਚාරයට එළඹුණේ? අපි අහලා තියෙනවා ඔබ සැහැල්ලු පන්දු ක්‍රිකට් තරඟත් විස්තර ਵਿਚාරය කළා මුලින්. නමුත් හරියටම මේ ජාතික මට්ටමේ තරඟ ਵਿਚාරකෙක් වෙන්න කොහොමද අඩිය තිබ්බේ? බොහොම ලෙන්ගතුව මතක් කරන ෆයිසල් බොංසෝ. ෆයිසල් බොංසෝ එතකොට ලංකාවේ නමක් දිනා සිටි වෘත්තීයම නිවේදකෙක්. ඉහළ මට්ටමේ ඔහු ඉසිපතනේ. ඉතින් ඔහුට ඉඳලා හිටලා ඇහෙනවා මේ වියාසිකේ සය සමාජික තරඟාවලියේ ග්‍රවුන්ඩ් ඇනවුන්සර් හැටියට මම මේ කරන විස්තර කතනය. මොකද ඒ තරඟාවලිය කොළඹ කෝල්සා BRC තරඟ පිටිවල තමයි පැවැත්වුනේ. ඉතින් ජාතික මට්ටමේ සියලුම ක්‍රීඩකින් ක්‍රීඩා කරනවා. ඊට පස්සේ ඔහු දැන් ඔහුට මේ යාළුකමක් තිබ්බා. ඔහු ගුවන්විදුලියත් එක්කත් රූපවාහිනියත් එක්කත් වැඩ කරනවා. විශේෂයෙන් ගුවන්විදුලියත් එක්ක වැඩ කරන කාලේ කාල්ටන් සෙනවිරත්න නැසේ ගියේ කාල්ටන් සෙනවිරත්න හොඳ ජනමාධ්‍ය වේදිකයෙක්. ඒ වගේම මල්ල ක්‍රීඩා පුහුණුකරුවෙක්ද මන් දන්නේ නැහැ. නමුත් මල්ල ක්‍රීඩාවට සෑහෙන සම්බන්ධකමක් තිබ්බ පුවත්පත් කලාවේදියෙක්. ඔහු ක්‍රීඩා අංශයේ බාරව හිටියා ගුවන්විදුලියේ. ඔහුට කවුරු හරි මෙහෙම ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධ කට්ටිය ඕනේ කිව්වහම ෆයිසල් බොන්සෝ
BRC ක්‍රීඩාංගණයේ BRC සමාජය හරහා මට කතා කරලා මට කිව්වා යන්න කියලා. ඉතින් එතෙන්ට ගිහිල්ලා කාල්ටන් සෙනවිරත්නට පින්සින් දෙන්න තමයි අපි ගුවන්විදුලියේ ක්‍රීඩා විස්තර විචාරයට සම්බන්ධ වුණේ. නැසී ගිය කාල්ටන් සෙනවිරත්න ඔහු මට විතරක් නෙමෙයි තව බොහෝ දෙනෙකුට අවස්ථාව ලබා දුන්නා. එපමණක් නෙමෙයි ඔහු යොමු කරන අපිව වෘත්තීය මට්ටමින් මේක කරන්න ඒ අවස්ථාවට සහභාගී වෙච්ච තව කීප දෙනෙක් තමයි අපි ඒ ගුවන්විදුලියේ පුහුණුව ලබා දුන්නා අපිට මේ නිවේදකින් හැටියට. ක්‍රීඩාම නෙමෙයි නිවේදකින් හැටියට. රොෂාන් අබේසිංහ එකේ හිටියා. තවත් හෙට්ටිආරච්චි මොන ප්‍රසන්න හෙට්ටිආරච්චිද ප්‍රසාද් හෙට්ටිආරච්චිද කියලා මතක නැහැ. ප්‍රසාද් විතානගේ හිටියා. හරිසිරි විතානගේගේ පුතා කීප දෙනෙක්. තව ක්‍රිකට් ක්‍රීඩාවට සම්බන්ධ වෙච්ච නැති නිවේදක මට්ටමට ගිය තව 10 දෙනෙක් විතර හිටියා. ගුවන්විදුලියේ හොඳ පදනමක් සහිත හොඳ තත්ත්ව මට්ටමක පුහුණුවක් ලබා දුන්නා කොයි විදිහටද මේක හැසිරවන්නේ කියලා. ඒ දවස්වල ඒ ලබා දුන්න ඒ පුහුණුව මම හිතන්නේ ඒක ඒ මට්ටමින් කරනවා කියලා. දැන් මර්ල් විලියම්ස්ලා ලිවි විජේමාන්නලා වගේ අය ඇවිල්ලා කතා කරලා අපිට කියපු දේ අදටත් මතකයිනේ. ඒ නෝට්ස් අපි ගාව තාම තියෙනවා සංග. ඉඳලා හිටලා ඒක බලනවා. ඉතාම වැදගත්. ඒ වගේම මට තව දෙයක් මතක් වුණා. දැන් ඔබ භාෂා දෙකෙන්ම ඔබට දී භාෂාවෙන්ම කරන්න පුළුවන් කෙනෙක් විස්තර විචාරයන් ඉංග්‍රීසි භාෂාවෙන් සිංහල භාෂාවෙන් දෙකෙන්ම. ඉතින් මේකත් ඒ කාලෙම පටන් ගත්ත දෙයක්ද භාෂා දෙකම කතා කරන්න කොහොමද හැකියාව ආවේ? මෙම අසක් ඕකට මේ මම භාෂා දෙකෙන් ක්‍රීඩා විස්තර විචාරය කරනවා කියන එකට හොඳයි නරකයි දෙකම ගල්මුල් ඇවිල්ලා තියෙනවා. ඉංග්‍රීසි භාෂාවෙන් ඒක වඩාත් මට ලේසි මොකද මම ක්‍රිකට් ක්‍රීඩකෙක් නිසා. හැබැයි සිංහල භාෂාවේ මගේ සාමාන්‍ය පෙළ අධ්‍යයනයේදී මට සිංහල ඉංග්‍රීසි භාෂාවලට විශිෂ්ට සාමර්ථ්‍ය තියෙනවා. සිංහල සාහිත්‍යයට බුද්ධාගමට සාමාන්‍ය සාමර්ථ්‍ය තියෙනවා. ඊට අමතරව ඉංග්‍රීසි සාහිත්‍යයට සාමාන්‍ය සම්මානයක් තියෙනවා. ඊට අමතරව ඩිබේටිං ටීම්ස් දෙකේම වැඩ කරලා තියෙනවා සිංහල ඉංග්‍රීසි. ඉතින් ඔය පන්නරය තමයි පොඩ්ඩක් මට තියෙනවා කියලා හිතෙන්නේ. මම සිංහල භාෂා වැඩසටහනක් කරන්න නෙමෙයි ක්‍රිකට් ක්‍රීඩා විස්තර විචාරකයෙක් හැටියට සිංහලෙන් කටයුතු කරන්නේ. ඉතින් ඒක ලැබෙන ආරාධනාවක් අනුව තමයි මම කරන්නේ. නැතුව මම ක්‍රිකට් ක්‍රීඩාවේ මට මේක කරන්න දෙන්න කියලා මම එළවගෙන ගිහිල්ලා නැහැ කවදාවත්. ඉතින් ඒ ලැබිච්ච පුහුණුව ඉංග්‍රීසියෙන් පුහුණුව ලැබුණට ඒක මම සිංහලට පරිවර්තනය කරගන්න. මොකද මට ඒ හැකියාව තියෙනවනේ. ඒක විශේෂ හැකියාවක් අපි අහලා තියෙනවා ඉස්සර මේ කරුණාරත්න අබේසේකර වගේ කට්ටියත් මේ විදියටමයි වැඩ කළේ කියලා ඉංග්‍රීසි පිටපත තියාගෙන සිංහලෙන් විචාරය කරන්න තරම් හැකියාවක් තිබුණා. ඉතින් ඒකේ මේ වර්තමාන පුරුක් තමයි මේ හරිත පෙරලා කියලා කියන්නේ. ඒ වගේම මට ඔබ මුලින්ම මතක රූපවාහිනී විස්තර විචාරකයෙක් හැටියට මම මුලින්ම ඔබ දැක්කේ රූපවාහිනියෙන්. ගුවන්විදුලිය අපිට තරම් ලංගුනේ නැහැ අපේ වයසේදී. ඉතින් කොයි කාලෙද මේ ගුවන්විදුලියෙන් රූපවාහිනියට ආවේ? මම ගුවන්විදුලියට ගියේ 1986. එදා කවුරුත් නැතුව පාලිත පෙරණ මහත්මයා මගේ ගුරු තනතුරේ මම සලකන්නේ ප්‍රේමසර සහ පාලිත දෙන්න. පාලිතත් එක්ක කමෙන්ටරියක් කරන්න ග්ලොස්ටර් ඡාය කියන ප්‍රාන්ත කණ්ඩායම මෙහි පැමිණිලා චිත්‍රලෙන් ඒ පාසලක් තියෙනවා විවිධ දක්ෂතා තියෙන ළමයින්ගේ පාසලක් චිත්‍රපට මගේ ඒකට සල්ලි උපය ගන්න 3 දින ක්‍රිකට් තරගයක් පැවතුණා SSC කණ්ඩායමේ. ඉතින් මට ඒකට එන්න කිව්වහම ඔය කාල්ටන් සිනරත්න හරහා මම එතෙන්ට ගියා. ඉතින් ඒ කමෙන්ටරිය තමයි ඉස්සෙල්ලාම 1986. එතනින් පස්සේ තමයි ඉතින් ගුවන්විදුලිය හරහා ඔය පොඩි තරඟවලට කතා කරා. හොඳ කතාවක් කියන්න ඕනේ කාල්ටන් සිනරත්න මාව ගෙනිච්චා රාජකීය ශාන්ත තෝමස් මහ ක්‍රිකට් තරගයේ ගුවන්විදුලි විස්තර විචාරයට. මට ඒකට අවස්ථාව දුන්නේ නැහැ. ඇයි? එකක් ඒගොල්ලෝ දැනගෙන හිටියේ නෑ මම ශාන්ත තෝමස් එක්ක ක්‍රිකට් ගැහුවයි කියලා. දෙවෙනි එක ඒගොල්ලෝ කිව්වේ මම රාජකීය ශාන්ත තෝමස් මහ තරගයේ ක්‍රිකට් ක්‍රීඩා කළා නෑ. එතන හිටපු විස්තර විචාරකයෝ ඔක්කොම ඒ මහ තරගයට සම්බන්ධ වෙලා හිටපු අය හරි කිව්වා කාල්ටන් සෙනවිරත්නට මල පැන්නා. මම ගෙනාපු මිනිස්සයා මෙතෙන්ට පාවිච්චි කරන්න බැයි නම් පොඩ්ඩක් ඉන්න හරිද කිව්වා. කෝල් 2-3ක් දුන්නා.
දවල් කවුද එක්කෙනෙක් ආව මාව දාලා යවුවා නුවරට. ත්‍රිත්ව ශාන්තාන්තෝනි මහා ක්‍රිකට් තරගයේ. ඒ දවස්වලමයි පැවැත්වෙන්නේ. ඒක අදටත් එහෙමයි. දවල් 2 ඉඳලා ඒ මැච් එකේ කමෙන්ටරි කරා. ඊට පස්සේ මම කඳුරට සේවයත් සමග අවුරුදු 6ක් මට මතක හැටියට එක දිගට ඒ වැඩ කරා සියලුම තරඟ. එතකොට එනවා කිංස්වුඩ් ධර්ම රාජ්‍ය තරඟය එනවා. ඒ වගේ එක් දින තරඟ එනවා. එතකොට එනවා ශාන්ත සිල්වෙස්ටර් විද්‍යාර්ථ තරඟය. ඒ තරඟ ඔක්කොම කරලා ඊට පස්සේ මම මේ 92 රූපවාහිනියටත් ඇවිල්ලා මගේ පළවෙනි රූපවාහිනී ක්‍රීඩා විස්තර විචාරයත් කළා තමයි ඊළඟට ආපහු කතා කරේ ඒ ජොයින්ට් ඕගනයිසිං කමිටි එකේ රොයල් ඩොමින් එකේ හිටියා අජිත් පීරිස් කියලා. එයා තමයි දැන් ඔය සිනෙක් එක කරන්නේ. ක්‍රිකට් ගහපු හොඳ කෙනෙක්. එයා කිව්වා ඔයාගේ ක්‍රිකට් මම දන්නවා. ඔයා ක්‍රිකට් කරලා පිටිය මම මේකේ චෙයාමන්. ඔයා ඇවිල්ලා වැඩ කරන්න කියලා තමයි මම ගෙනිච්ච එදා ඉඳලා අද වෙනකන් ඉතින් මේ ඒ කටයුත්ත කරනවා. ඔව් ඊට පස්සේ ඔබට විශේෂ අවස්ථාවක් ආව මං හිතන්නේ ජාත්‍යන්තර වශයෙන් පුහුණු වෙන්න. ජාත්‍යන්තර පුහුණුකරුවන් යටතේ පුහුණු වෙන්න විස්තර විචාරය සහ මාධ්‍ය සම්බන්ධයෙන් සහ මේ මම හිතන්නේ නිෂ්පාදන කටයුතු සම්බන්ධයෙන්. ඉතින් ඒක ගැනත් අපි කතා කරමු. මොකද මේ පුහුණු වෙන්න තියෙන අවස්ථාවන් හරි අඩුයි ලංකාව ඇතුලේ මාධ්‍ය ක්ෂේත්‍රයටත් ඒ වගේම නිෂ්පාදන කටයුතු මේ ප්‍රොඩක්ෂන් කියන දේ ඉගෙන ගන්න අයටත් සාමාන්‍යයෙන් හොඳ පුහුණුවක් ඔබට ලැබිලා තියෙනවා. මං හිතන්නේ මේ අද වෙනකොට ඒ වගේ පුහුණුවක් ලැබිලා නැහැ මේ රටේ ඉන්න අයට. ඉතින් ඒක ගැන ටිකක් මතක් කළොත් මොන වගේ පුහුණුවක්ද? ඒකේ තිබුණු විශේෂ දේවල් අද වෙනකොට නැති වෙලා තියෙන දේවල්. එතෙන්ට එන්නේ ඉස්සෙල්ලා අසංක දැන් ගුවන් විදුලියේ ක්‍රීඩා වැඩසටහන් වලට සම්බන්ධ වෙච්ච මම එහිදී අර එරික් ගවුඩත් එක්ක අර ටොමි පෙරේරා කරපු ක්‍රීඩා වැඩසටහනක් වගේ වැඩසටහනකුත් කරා. 7 මාර එකක් නෙමෙයි 5 සිට 5 මාර වෙනකන් සෑහෙන කාලයක් අපි ඒක කරා. සමස්ත ක්‍රීඩා පිළිබඳව දවසේ ඒකෙදී ඉතින් ඔය වජිර විජේවර්ධනලා අශෝක කරුණානායකලා ඒවා බාරව හිටපු කට්ටිය සෝමා රොඩ්රිගෝලා එතෙන්ට යන්න ඉස්සෙල්ලා මාව තෝරගත්ත ස්වාධීන රූපවාහිනී සේවයේ හිටපු නැසීගිය සුනිල් ජයසිරි දම්පහල මාව දන්නේවත් නැහැ. මෙහෙම එක්කෙනෙක් ඉන්නවා කියලා මට කිව්වා යන්න කියලා ඔබෙරෝයි එකට. ගිහිල්ලා මේ ඉන්ටර්විව් එකක් තියෙනවා කරන්න කියලා මට දන්න කෙනෙක්ගේ මාර්ගෙන් ආවා. ඉතින් අපිට උණ තියෙන කාලේනේ වැඩි දුරකුත් නැහැ. මම හිටියේ හයිඩ් පාක් එකේ ගියා. 4:45ට ගියා 4 මාට ඉවර වෙලා වැඩ ඉවරලා ගිහිල්ලා දැන් කවුද ඉන්නේ කියලා ඇහුවා. කවුරුත් හිටියේ නැහැ එතන. මට කිව්වා ගිහිල්ලා කතා කරන්න කියලා රිසෙප්ෂන් එකට කියලා කිව්වා පොඩ්ඩක් ඉන්න කියලා. මේ විනාඩි 20ක් විතර ඉඳගෙන හිටියන් පස්සේ ආවා. පාකිස්තානයේ දුමක් ඇඳගත්තා. අර මේ ලස්සන හොඳ මිනිස්සෙක්. කියලා කිව්වා මේ එයා ලිකුවා මෙයාව තමයි ඔයාට ඉන්ටර්විව් කරන්නේ. මම කිව්වා කෝ ඉතින් කැමරා එක. ඉන්න කියලා කෝල් 2-3ක් දීලා කැමරාමන් කෙනෙක් ආවා. එයාත් මම හිතන්නේ දහස් කැමරාමන් කෙනෙක් වෙන්න ඇති. මම මොනවද ඇයි අයියට කිව්වේ නැද්ද කියලා. මම කිව්වා නෑ මම දන්නේ නෑ. ඊට පස්සේ මම රිසෙප්ෂන් එකට ගිහිල්ලා කවුද මෙයා කියලා. ඒ පාර කිව්වා මෙයා තමයි එවකට හිටපු ලොව කේවල ස්කොෂ් පිරිමි ශූරයා. මම කවුද නෑ එක්කෝ ජංශ කාන් නැත්නම් ජහන්ජීර් කාන් පාකිස්තාන. මට දාඩි දැම්මේ නැති ටික විතරයි AC මේ වාතාවරණය ඇත්තේ. ඉතින් මං දැන් ඇහුවා මොනවද කරන්න කිව්වේ කියලා. නෑ මේ ඔයාට පොඩි කොලයක් තියෙනවා ප්‍රශ්න ටිකක් දීලා තියෙන්නේ. මම බැලුවා මේකේ ප්‍රශ්නෙත් භාගයට තමයි ලියලා තියෙන්නේ. මම දැනගත්තා දැන් මට තේරෙන්නේ මම ස්පෝර්ට්ස් ගැන අහලත් නැහැනේ. ඉතින් මං එයාත් එක්ක කතා කරාම මේ මිනිස්සයා හරි හොඳයි. ඒ මිනිස්සයාට කතා කළා. ඉතින් මේ මිනිස්සයා මෙහෙට ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ ස්කොෂ් සම්මේලනයේ ආරාධනාවක් පිට පාකිස්තාන් එම්බසි එකේ සහයෝගය ඇතිව ලංකාවේ ස්කොෂ් ප්‍රවර්ධනය ගැන කතා කරන්නේ. ඉතින් එයාට තිබ්බ ඉන්ටර්විව් එකක් තමයි මේ. ඉතින් සිංහලෙන් මේක කරන්න බෑනේ ඉංග්‍රීසියෙන් කරගන්න ඕන නිසා එළියට ගිහිල්ලා මේක ආපු කතාවක්. ඉතින් මම එයාගෙන් ස්කොෂ් ගැන අහලා එයාගෙන්ම ප්‍රශ්න ටිකක් අරගෙන මට දන්න විදියට ඉතින් මම ස්කොෂ් දන්නේ නැහනේ. මම ටෙනිස් ගැන පොඩි අදහසක් තිබ්බා බැඩ්මින්ටන් ක්‍රීඩා කරලා තිබ්බා. නමුත් ස්කොෂ් මම දැකලවත් නැහැ. ඉතින් එයාගෙන් මහලා එයා මට පොඩි ෆොටෝ වගේක් පෙන්නලා විනාඩි 25ක ඉන්ටර්විව් එකක් කරා. කරලා ඉතින් ඒ මනුස්සයට සමු දීලා බොහොම ස්තුතියි කියලා හරි මේ ගිහිල්ලා මම පහුවෙන්ද උදේ මේ කතා කරලා කිව්වා අයියාර මේ ඉන්ටර්විව් එක පොඩ්ඩක් කරන්න එක බලන්න ඕනේ සුනිලයි කියලා. ප්‍රශ්නයක් නැහැ ඒක ගියා කිව්වා. මම මොනවද ගියා කියලා. නෑ ඒක අපි ඊර ඒක යවුවා ප්‍රශ්නයක් නැහැ කිව්වා. දැන් මම කල්පනා කරා මේක තමයි ටෙලිවිෂන් කියලා. දැන් එහෙම තමයි මගේ ආරම්භය තිබ්බේ. මම අදටත් ඒ නැසීගිය සුනිල් ජයසිරි දම්පහලට
ප්‍රණාමය පුද කරනවා. ඔහු මට තිබ්බ විශ්වාසය. ඌට කවුරු හරි දීලා තිබ්බ මට තිබ්බ රෙකමෙන්ඩේෂන් එක තමයි ඔහු ගෙනිච්චේ. ඔහු ඒක හිටපු සෑහෙන මේ මම කියන්නේ සෑහෙන අතීත කතාවක් ස්වාධීන රූපවාහිනිය. ඔය ඉතින් නිවුස් භාරව හිටියා, ක්‍රීඩාව භාරව හිටියා. ඉතින් එහෙම තමයි ආරම්භය. රූපවාහිනියට ආරම්භය ගත්තේ එතනින්. ඔව් රූපවාහිනියට ආවේ ඊට පස්සේ. 1990 දී ක්‍රීඩා 86 දී මාව ගත්තා. විශේෂිත ක්‍රීඩා විස්තර විචාරකයෝ හැටියට අපිව පුහුණු කරා. සේන කොතලාවල කියන පුද්ගලයා. ඒකෙදි මාත් එක්ක 3 දෙනෙක් හිටියා. රොෂාන් තිසාරච්චි හිටියා. ජයන්ත වීරසිංහ හිටියා. ජයන්ත වීරසිංහ අද අපිත් එක්ක නැහැ. ඔහු ක්‍රීඩාවේ ඔය නිවේදක කටයුතු විශේෂයෙන් ක්‍රීඩා භූමියේ ජාතික පාසල් වල ප්‍රබල නමක් මේ ජයවීරත් එක්ක හිටපු. ඔහු තමයි එතන හිටපු අත්දැකීම් බහුලම ක්‍රීඩකයා. අපි දෙන්නම බොහොම පොඩි මේ අනිත් දෙන්නම ශාන්ත තෝමස්. ඔහු පානදුරේ ශ්‍රී සුමංගලේ හොඳ ක්‍රිකට් පුහුණුකරුවෙක්, ගුරුවරයෙක්. ඉතින් ඒ ලැබිච්ච පන්නරය හරහා රූපවාහිනිය දන්නවා දැන් හරිත පෙරේරා කියලා කෙනෙක් ඉන්නවා කියලා. ඉඳලා හිටලා ඉන්ටර්වියුස් කීපයක් ආවා. නමුත් ස්වාධීන රූපවාහිනිය තමයි මාව නිවේදකෙක් හැටියට එළියට ගෙනාවේ. හැබැයි පුහුණුව ලබලා දුන්නේ ඔබ අහන්න එන කතාව 1991 පස්වෙනි සාෆ් තරගාවලිය. ඒකෙදි නැසිගිය රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමාට වුවමනාවක් තිබ්බා ලංකාවේ මිනිස්සු ලවා ඒ කටයුතු කරන්න. ඒකට ඔහු රූපවාහිනිය පුහුණුව වෙනුවෙන් ක්ලවුස් බයිස්න කියලා ජර්මන් ජාතිකයෙක් ගෙනාවා. අපි දැනගත්ත පරිදි ඔහු ඒ වන විටත් ඔලිම්පික් තරඟාවලි 5ක ප්‍රධාන අධ්‍යක්ෂක හැටියට කටයුතු කරලා තියෙනවා. අර හෝස් බ්‍රෝඩ්කාස්ටර් කියන්නේ. ඉතින් ඔහු ගෙනල්ලා මෙහි සමස්ත ජනමාධ්‍ය පද්ධතිය තුලම රූප මාධ්‍ය හිටපු හැම දෙනාම එකතු කරගෙන දැවැන්ත පුහුණු පාඨමාලාවක් කරා. මම දවස් 27ක් පඩිරහිත නිවාඩු ගියා. පුදුමයි රසාවෙන් මාව අස් කරේ නෑ. මොකද මම ඒගොල්ලොත් එක්ක වැඩ කරපු හින්දා මට පහසුව ලැබුණා. ඒ කියන්නේ ඒගොල්ලෝ මොන හරි ප්‍රශ්නයක් කිව්වනම් මම අයින් වෙනවා. ඒකත් එහෙමත් තියෙනවා. මොකද අපිට ඒ වෙනකොට උණ ඇවිල්ලානේ 86 ඉඳලා 91 වෙනකන් මේ ක්‍රීඩාවට සම්බන්ධ වෙලා. එතකොටත් මම BRC කණ්ඩායම වෙනුවෙන් ක්‍රිකට් ගහනවා. හැබැයි අර වෙන වෙන ක්‍රීඩාවලට අපි ගියා. ඉතින් ඒකෙන් ඒ පුහුණුව ලබා දුන්නේ ජාතික රූපවාහිනිය. ඊට අමතරව මම ගුවන්විදුලියේත් පුහුණු වුණා. පුහුණු වෙලා දැන් ජාතික රූපවාහිනියෙන් දුන්නනේ අවස්ථාව මම අර හෝස්ට් බ්‍රෝඩ්කාස්ට් එකේ මේන් ඇන්කර් කෙනෙක් හැටියට මාව තෝරගත්තා. ඊට පස්සේ දැන් මට ආව අවස්ථාවක් රූපවාහිනිය කරනවද ගුවන්විදුලිය කරනවද කියලා. මම ගුවන්විදුලියෙන් ආපු කෙනානේ. මම කල්පනා කරා ඉතින් රූපවාහිනියට ගියාට කමක් නැහැ නේ. ඉතින් මගෙන් ඇහුවා ඔයා කරන්න පුළුවන් ක්‍රීඩා මොනවද කියලා. ක්‍රිකට් ඇරෙන්න අනිත් සියලුම දේ එතන තියෙනවා. මම ඒ කිසි දෙයක් කරලා නැහැ නේ. ඉතින් මමත් තෝරගත්තා. ඉතින් සමහර ක්‍රීඩාවන් මොකද අපේ ඇහැ පිනවන්න පුළුවන් අපේ තරුණ කාලේ. ඔය මං කිව්වා මේ පිහිනුම් ගන්නම්, වොලිබෝල් ගන්නම්. ඉසිපත්න විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර එක් දින තරගයේ දෙවනි ඉනිම ආරම්භ කිරීමට සියලුම කටයුතු සූදානම්. ඉතින් ඉසිපත්න විද්‍යාලය කාසිය වාසිය ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව මුලින් පන්දු යැවීමට තීරණය කරා. ඉතින් ඉන් අනතුරුව තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායම තාම හොඳ මම හිතන්නේ අභියෝගයක් ලබා දුන්නා ඉසිපත්න විද්‍යාලයට මෙම තරගයේ ජයග්‍රහණය කිරීමට. ඉතින් ලස්ත එක්ව සිටින මාත් සමග ලස්ත වන්දන ඉතාම හොඳ
පිතිකරන රටාවක් පෙන්නුවා තර්ස්ටන් විද්‍යාලය. මම හිතන්නේ මුලින් ඉඳන්ම ඉතාලම හොඳ ආරම්භයක් උන්ට ලැබුණා. පොඩි මන්දගාමී බවක් තිබුණා. මම හිතන්නේ තරගයේ පන්දුවාර අතනේ 8 සිට 20 වගේ දක්වා කාලයක් පොඩි මන්දගාමී තත්ත්වයක් තිබුණා. හැබැයි මම හිතන්නේ ඉන්පසුව විහස් තෙවුමික සහ ශානික්‍ය දේශප්‍රියගේ ආගමනයත් සමග මම හිතන්නේ ඉතාමත්ම හොඳ ලකුණු සංඛ්‍යාවකට යෑමට හැකියාව ලැබුණා තර්ස්ටන් විද්‍යාලයට. අනිවාර්යයෙන්ම විහස් තෙවුමික සහ ශානික්‍යගේ ඒ සම්බන්ධතාවය තමයි මම හිතන්නේ මේ ලකුණු 250 සීමාව කරා යාමට තර්ස්ටන් විද්‍යාලයට විශාලතම මම හිතන්නේ සහයෝගය සහ අඩිතාලම ලබා දුන්නේ. ශානික දේශප්‍රිය එහිදී ලකුණු 65ක් ලබා ගත්තා. පන්දු 74කදී ඔහු මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ හිටපු නායකයෙක්ද වනවා. ඒ වගේම තර්ස්ටන් විද්‍යාලයේ වත්මන් නායක විහස් තෙවුමික ලකුණු අර්ධශතකයක් ලබා ගන්න. මම හිතන්නේ මෙම සම්බන්ධතාවය ඉතාමත් හිස්සරදයක් වුණා ලක්ෂසි දිගින් දිගට මිසිපතන පන්දු යවන්නට. කෙසේ වෙතත් ඔවුන් දෙදෙනාගේ දැවියාමෙන් අනතුරුව තර්ස්ටන් විද්‍යාලයේ අවසන් කඩලු කිහිපය තම ඉක්මනින් දැවී යාමට සිදුවුණා. මම හිතන්නේ ලකුණු 250 සීමාවෙන් එපිටට යන්නට තිබුණු හොඳ අවස්ථාවක්. ඒ අවස්ථාවේදී ඉසිපතන පන්දු යවන්නන් විසින් නවතා ගන්න ලැබුවා. අනිවාර්යයෙන්ම ලස්සන මතනේ ශානික්‍ය සහ වියස් පන්දුවට පහර දෙන විට ඒ සම්බන්ධතාවයේ පැවැත්වෙන අතරතුරදී මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ ලකුණු 270 වගේ ලකුණු සංඛ්‍යාවකට යෑමට මම හිතන්නේ උන්ට ඉතාම හොඳ අවස්ථාවක් තිබුණා. නමුත් උන්ට කුමාරී ඒ කඩලු දෙක දැවී යනවත් සමග ඔවුන්නේ මොකද අපි කිව්වොත් උන්නේ ලබා ගන්න තිබුණු මොමන්ටම් එක මම හිතන්නේ සම්පූර්ණයෙන්ම බිඳ හැලුණා. ඉතින් ඒ හින්දා තමයි ඉස්පාත් විද්‍යාලයට මේ වගේ අභියෝගයක් ලැබුණේ. මම හිතන්නේ ඉස්පාත් විද්‍යාලය තනිතම හොඳ ආරම්භයක් ලබා ගත යුතුයි. අපි බලමු මොන වගේ විදිහටද ඔවුන් ආරම්භය ලබා ගන්නේ කියලා. ඉතින් ඔවුන් අපි කිව්වොත් ඇග්‍රෙසිව් වේද ඩිෆෙන්සිව් වේද කියලා අපිට බලන්න පුළුවන්. හැබැයි මට හිතෙන විදිහට තනේ පවර් ප්ලේ එකේදී ඉක්මනින් ලකුණු කිහිපයක් ලබා ගන්න හැක් ලබා ගත්තොත් ඉස්පාත් විද්‍යාලයට මම හිතන්නේ තාම හොඳ තෝතැන්නක් වෙයි මේ මතන අභියෝගය හඹා යෑමට. පළවෙනි පන්දුව වයිට් පන්දුවක් තරම් හොඳ ආරම්භයක් නෙමෙයි තර්ස්ටන් විද්‍යාලයට. ඉසිපතන විද්‍යාලයේ ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. ප්‍රථම ලකුණ එක්වන්නේ වයිට් පන්දුවකින්. පවර් ප්ලේ ගැන කතා කරද්දී ලක්ෂසි අපි තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම පවර් ප්ලේ එකේදී ලකුණු 44ක් ලබා ගත්තා. එක් කඩුල්ලක් පමණයි ලබා දුන්නේ. එහිදී ඉතාමත් වේගයෙන් ආරම්භක පිතිකරුවන් දෙදෙනා මුල් පන්දු වර්ග කිහිපයේදී ලකුණු ලබා ගන්න උත්සාහ කරත් මම හිතන්නේ ඉසිපතන විද්‍යාලයේ පන්දු යවන්නන් සමත් වුණා. හොඳ පීඩනයක් කෙල්ල ගන්න. මෙන්න මේ ළඟ පන්දුව. වරිතාමත් හොඳ පන්දුවක්. පිටේ ගෑවි නොගෑවි කඩු රකින්න අතට පන්දුව යන්නේ විශ්ව ධනංජය පන්දු යවන්න. ඔව් තාම හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී දිල්ප පිතිකරුවා ඉසිපතන විද්‍යාලයේ වෙනුවෙන්. ඉතින් දිල්ප මිට දින දෙකකට පෙරම පෙර පැවති පුහුණු තරගයේදී ශතකයක් ලබා ගන්නවා. ඉතින් ආදිශිෂ්‍යන්ගේ කණ්ඩායමට එරෙහිව ඉසිපතන විද්‍යාලය. ඉතින් ඒ සමග තමයි මම හිතන්නේ ඔහුට මෙම එක්දින තරගයට ක්‍රීඩා කිරීමට හැකියාව ලැබෙන ලස්සන. මොකද මහක්‍රීඩා තරගයේ දිල්ප ක්‍රීඩා කරේ නැහැ. ඒතරම් හොඳ තරගවාරයක් නෙමෙයි ඔහු ක්‍රීඩා කරේ මීට පෙර. ඉතින් ඒ හින්දා මහක්‍රීඩා තරගයේ 11 දෙනා අතර ඔහු හිටියේ නැහැ. හැබැයි ඔහු ලබාගත් ශතකයත් සමග මේ එක්දින තරගයේ ක්‍රීඩා කිරීමට ඔහුට හැකියාව ලැබෙනවා. ඉතින් දිල්ප වග බලාගත යුතුයි. රුචිට හොඳ සහයෝගයක් ලබා දීමෙන් මොකද රුචිත් කියන්නේ ඉක්මනින් ලකුණු ලබා ගන්නා. ඉතාමත්ම අපි කිව්වොත් ඇග්‍රෙසිව් පිතිකරුවෙක්. එවරත් ඉතාමත් හොඳ පන්දුවක්. මම හිතන්නේ විශ්ව ධනංජය පීඩනයක් කෙල්ල කිරීමට සමත් වුණා මේ පිතිකරුවන්ට. මම හිතන්නේ රුචිත් රොඩ්රිගෝ ගැන කතා කරද්දී ඔහුත් මම හිතන්නේ දෙවැනි ඉනිමේදී අර්ධ ශතකයක් ලබා ගත්තා ඉසිපතන විද්‍යාලය වෙනුවෙන්. ඉතාමත් වේගයෙන් ලකුණු රැස් කරන ක්‍රීඩකයෙක් රුචිත් රොඩ්රිගෝ තරග 8කට සහභාගී වෙනවා. ඉනිම් 7ක් තුල ලකුණු 173ක් ලබාගෙන තිබෙනවා. ඔහුගේ හොඳම ලකුණ විදිහට ඔහු සටහන් කරගන්නේ ලකුණු 81ක්. ලකුණු 24.71ක ප්‍රතිකරණ සාමාන්‍යයක් තිබෙනවා. මම හිතන්නේ අවුරුදු 18ක හොඳ ක්‍රීඩකයෙක් මම හිතන්නේ ඉසිපතන විද්‍යාලයෙන් බිහි වුණා. එන මීළඟ පන්දුව ඩ්‍රයිව් කරමින් එක් ලකුණක් කර පැත මාරු කරගන්නවා. ඒ වගේම ලස්සන රුචිත්ගේ ලකුණු ලබා ගැනීමේ ප්‍රහාරාත්මක වේගය 80ට වැඩි ප්‍රහාරාත්මක වේගයක් මම හිතන්නේ මෙම හම්බායෑමේ ලකුණු 252 හම්බායෑමේදී අනිවාර්යයෙන්ම ඔහු ලකුණු ඉක්මනින් ලබාගෙන ඔහු හොඳ ආරම්භයක් ලබා දීම ගොඩක් වැදගත් වේ ඉසිපතන විද්‍යාලයට. මොකද ලකුණු يعني පහට වඩා ඔහු ලබාගත යුතුයි මේ තරගයේ ජයග්‍රහණය කිරීමට. විශේෂයෙන්ම තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් තනුජ රාජපක්ෂ වේගෙන් ලකුණු රැස් කරන්න උත්සාහ කරා. හැබැයි ඔහු ලකුණු 27කට දැවී යනවා. මම හිතන්නේ රුචිත්ට තියෙනවා දැන් අවස්ථාව මම හිතන්නේ කඩුල්ල ආරක්ෂා කරගත යුතුයි. මොකද වේගෙන් ලකුණු රැස් කරන ක්‍රීඩකයෙක් කඩුල්ලේ රැඳී සිටීම නිතරම පන්දු යවන කණ්ඩායමට විශාල අභියෝගයක් වෙනවා. අනිවාර්යයෙන්ම ඉතින් රුචිත්
අනිවාර්යයෙන්ම ඉතාමත්ම වටින කඩුල්ලක් වේවි තර්ස්ටන් විද්‍යාලයට. මොකද මම හිතන්නේ මේ තන්නිල්ලේ තරම්ම ලොකු අමාරුවක් තිබෙන එකක් නැහැ ලස්ත පන්දුවලට පහර දීමට. ඉතින් බලමු මොකද සිද්ධ වෙන්නේ කියලා. හැබැයි මේ විහස් තෙවුම් එක සහ තනුග පලිය වඩන කියන දඟපන්දු යාන්නන් දෙදෙනා වමත් සහ දකුණත් දඟපන්දු යාන්නන් දෙදෙනා තර්ස්ටන් විද්‍යාලයේ. ඉතින් ඔවුන් දෙදෙනාගේ පන්දුවාර 20 මම හිතන්නේ ඉසිපත්න විද්‍යාලයේ ක්‍රීඩා කරන විදිය ගොඩක්ම වැදගත් වෙයි මේ හඹායමේදී. ඉතින් මේ දිල්පරුවනක තරඟ 3ක් ක්‍රීඩා කර තිබෙනවා. එක් දින තරඟ මෙම තරඟ වාරයේ ලකුණු 24යි, සාමාන්‍ය ලකුණු 12යි, ප්‍රහාරාත්මක වේගය 65.2යි 3යි. ඉතින් මම කලින් කිව්වා ගිලස්සේ තාම හොඳ තරඟ වාරයක් නෙමෙයි දිල්පට තිබුණේ. නමුත් ඔහු ඉතාම හොඳ ශතකයක් ලබා ගන්නමින් තමයි මේ තරඟය ක්‍රීඩා කිරීමට 11 දින අතරට පැමිණියේ. නැවතවරක් විශ්ව ක්‍රියාත්මකයි. ඉතාමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී නැවතවරක් විශ්වගෙන් හොඳ යෝකර් පන්දුවක්. රුෂිත් මං හිතන්නේ අපිට කියන්න පුළුවන් හොඳින් ක්‍රීඩා කරා ඒ අවස්ථාවේදී කියලා. කුමාරී පිත්තේ දවටා ගැනීමට පන්දුව. මෙතන විශ්ව ධනංජය කියන්නේ තර්ස්ටන් විද්‍යාල කණ්ඩායමේ සිටින ඉතාමත් ප්‍රබල පන්දුයයි මේ තුරුම්පුවක්. අපි දැක්කා මහා ක්‍රිකට් තරගයේදීත් විශ්ව ධනංජය හොඳින් පන්දු යවුවා. හැබැයි අවාසනාවකට තරම් කඩලු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ වෙතත් මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ නායකයා විශ්වාසය තබා තිබෙන ප්‍රධානම පන්දු යවන්නේ. විශ්ව ධනංජය තරග 9කට සහභාගී වෙනවා. කඩලු 11ක් ලබාගෙන තිබෙනවා. ඔහුගේ හොඳම පන්දු යැවීම විදියට ලකුණු 30කට කඩලු 4ක් ලෙස සටහන් වෙනවා. ඔය වරත්යෝක පන්දුවක් එලිමක් කරන උඩ පන්දුවකට යනවා අති සාර්ථක පළවෙනි පන්දුවාරයක් නිමාවට පත් වුණා තර්ස්ටන් විද්‍යාලයට. ඉසිපත්න විද්‍යාලය කිසිවකින් නොදුවි ලකුණු 2යි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. ඔබ නැවතත් ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර 44 වන මහා එක්දින තරගයත් සමගයි සම්බන්ධ වන්නේ. දැන් යොවුන් කැඳවා තිබෙනවා පන්දු යැවීම සඳහා තර්ස්ටන් විද්‍යාලයේ නායකයා විසින් දෙවන පන්දුවර ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා තිබෙන්නේ. දැන් තර්ස්ටන් විද්‍යාලයේ සතු තමත් හොඳ පන්දු බලෑනියත් සිටිනවා ලක්ෂසි. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම වග බලාගත යුතුයි. මේ පවර් ප්ලේ අවස්ථාවේදී ලකුණු ලබා ගන්නවා වගේම කඩුළු ආරක්ෂා කර ගැනීමටත් මොකද පොඩි අවස්ථාවක් ලබා දුන්නොත් මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම පන්දු යවන්නත් බලා සිටිනවා ඔවුන්ගේ අවස්ථාව ලබා ගැනීමට. එන ප්‍රථම පන්දු නිදැල්ල යවනවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. යෝන් සිල්ප තරඟ 8යි කඩලු 6යි. ලකුණු ලබා දීමේ වේගය 4.91යි. පන්දු යැවීමේ සාමාන්‍ය 28.6යි 3යි. සවුදු 17ක වේග පන්දු යවන්න තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. ඉතින් බලමු යවුන්ට මොන විදිහේ අභියෝගයක් එල්ල කිරීමට හැකි වෙයිද කියලා ඉසිපත්න විද්‍යාලයේ ආරම්භක පිටිකරුවන් දෙදෙනාට. ප්‍රථම පන්දුවාරය වූ විශ්ව ධනංජය මම හිතන්නේ ඉසිපතන විද්‍යාලයේ ආරම්භක පිටිකරුවන් දෙදෙනාට හොඳ අභියෝගයක් ලබා දුන්නා. හොඳ පන්දුවේ ඉපිලීමක් ලබා ගත්තා. අපි දැක්කා හොඳ පන්දු කිහිපයක්ම මම හිතන්නේ පහරක් කෙල්ල කරත් හරියාකාර පිටේ නොදැවටෙන පන්දු කිහිපයක්ම යොමු කරා. මම යෝන් මේ අනික් තන්තේ සහයෝගයක් ලබා දී යුතුයි විශ්ව කඩුල්ලක් දබා ගැනීම සඳහා. පිටිකරන සුසංයෝග වගේම පන්දු යැවීමේ සුසංයෝග තාමත් වැදගත් තරගයක් වෙනස් කිරීම සඳහා. ඒ වගේම විශ්ව ධනංජය ගැන ලස්ස කතා කරොත් මේ මහා ක්‍රිකට් තරගයේදී මට නව පන්දුවෙන් ඉතාම හොඳින් පන්දු යවුවා. ඔහුට කඩලු ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් ඉතාම හොඳින් පන්දු යවුවා නව පන්දුවෙන් විශ්ව ධනංජය. ඉතාම ආසන්න අවස්ථා කිහිපයක්ම තිබුණා. ඉතින් විශ්ව ධනංජයට මේ වගේ පන්දු යැවීමක් මේ වෙලාවේදී ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් මම හිතන්නේ මේ ලකුණු ලබා ගන්නත් ඕනි කියන ප්‍රෙෂර් එකත් එක්ක මම හිතන්නේ අනිවාර්යයෙන්ම ඔහුට හොඳින් පන්දු යැවීමට හැකියාවක් තිබෙයි. ඒ විදිහට ඔහුට හැකියාවක් ලැබුණොත් ඔහුගේ මේ මොමන්ටම් එකම නැවතවරක් මේ තරගයටත් ගේන්න හැකියාව ලැබුණොත් විශ්ව ධනංජයට. ඉතින් යෝන් සිල්ප ඔහු වග බලාගත යුතුයි. හොඳ ආරම්භයක් ලබා දෙන්න, හොඳ සහායක් ලබා දෙන්න විශ්ව ධනංජයට.
විශේෂයෙන් මේ පවර් ප්ලේ අවස්ථාවේ තරම් ලකුණු ලබා නොදී ආරක්ෂා කරගත යුතුයි. මොකද ඔවුන්ගේ සිටින සුපිරි දගපන්දු යවන්නන් කිහිප දෙනෙක්ම තර්ස්ටන් විද්‍යාලයෙන් සිටිනවා. මම හිතන්නේ පවර් ප්ලේ අවස්ථාවෙන් පස්සේ ඔවුන්ට තරම් පීඩනයක් ලබා නොදීමට මේ පවර් ප්ලේ අවස්ථාව තුල පන්දු යවන්න ක්‍රීඩකයන් වගේ බලාගත යුතුයි. කඩු ලබා ගැනීම ඒ වගේම ලකුණු තරම් ලබා නොදීම පිතිකරුවන්ට. ආදාරක් යොවුන් ක්‍රියාත්මකයි. ඉල්ලීමක් කරනවා යනවා දැවී යනවා ප්‍රථම කඩුල්ල. ඉසිපතන විද්‍යාලයේ ප්‍රථම කඩුල්ල දැවී යනවා. එලෙසින් යොවුන් ශිල්ප හැකියාව ලැබෙන ප්‍රථම කඩුල්ල දවා ගැනීමට මම හිතන්නේ පිට ඉතාමත්ම ආසන්නෙන් යන පන්දුවක්. නමුත් විනිසුරුවරයාගේ තීරණය මේ කඩුල්ල මුවා කිරීමේ අවස්ථාවක් ලෙස යනුව ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා. ඉසිපතන විද්‍යාලයේ ලකුණු පූර්වයේ ලකුණු 4ක් පමණක් සටහන් වන විට තමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී අපි කතා කරා පන්දු යැවීමේ සුසන් නියෝග පිළිබඳව විශ්ව ධනංජය එකාන්තයකින් පිතිකරුවන්ට පීඩනයක් ලබා දෙද්දී එහි පළ නෙලා ගැනීමට සමත් වෙනවා යොවුන් ශිල්ප විසින්. මෙන්න මේ පුනරූපණය තමත් හොඳ පන්දුවක් කෙලින්ම මැද ඉන්න එකෙල්ලේ පතිත වූ පන්දුවට යනවා. ඉසිපතන විද්‍යාලයේ ප්‍රථම කඩුල්ල දැවී යනවා තිලිප් රුවනක ලකුණු 1කට ක්‍රීඩාගාරයට. තාරුෂ්කාශල් ඉසිපත් විද්‍යාලය වෙනුවෙන් නවක පිතිකරුවා අංක 3 ස්ථානයේ පන්දුවට පහර දෙන්න පැමිණෙන. ඉතින් තාරුෂ්කාශල් නැවත වරක් හොඳ ඉනිමක් ක්‍රීඩා කර යුතුයි පහ ක්‍රීඩා තරගයේදී වගේම නැවත වරක් ඔහුගේ පිටට බර පැටේ තිබෙනවා. ලස්ත මේ අවස්ථාවේදී ඉතින් රුචිත් මෙවර උත්සාහ කරන් දී සිටිනවා. හොඳ පන්දුවක් නැවත වරක් යොවුන්ගෙන් එක ලකුණක් ලබා ගන්නවා. ඊටම හොඳ කඩලු අතර දීමක් ඒ අවස්ථාවේදී තරුෂ්ක සහ රුචිත් අතරේ නව පන්දුවෙන් මම හිතන්නේ උපරිම පීඩනය එල්ල කිරීමට සමත් වෙනවා මේ තර්ස්ටන් විද්‍යාලයේ වේග පන්දු යවන්නන් දෙදෙනා. අපි දැක්කා ප්‍රථම පන්දුවේදී ලකුණු 2ක් පමණයි ලබා දෙන්නේ. තාරුෂ්කාශල් තරඟ 8යි ලකුණු 76යි. ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 12.66යි. ඉදි ගන්න වේගය 67.45යි. එක් ආදර්ශයක් හො ලබා ගන්න තිබෙනවා මේ තරඟ වාරයේ ඉදිරි තරඟවලදී ලකුණු 51යි හොඳම ලකුණු සංඛ්‍යාව. තාරුෂ්කාශල් මම හිතන්නේ මීට වඩා දස්කම් දක්වන්න පුළුවන් ක්‍රීඩකයෙක් අනිවාර්යයෙන්ම ඉතින් තාරුෂ්කට හැකියාවක් ලැබී තිබෙන අවස්ථාවක් ලැබී තිබෙනවා මේ 44 වෙනි එක්දින තරඟයේදී නම් කිසි දෙයක් කරන්නට මේ එක්දින තරඟවල මේ වසරේදී යනුව තාම සාර්ථක තවත් පන්දුවාරයක් නිමාටපත් වෙනවා තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන්. ඉසිපතන විද්‍යාලයේ ප්‍රථම කඩුල දැවී ගියා මේ පන්දුවාරයේදී. ඔවුන් ලකුණු 5යි එක් කඩුලක් දැවී. Heels Crest 9 sausages, the bite that bites back. Hey, have you heard about Z? ZZ. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. Chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා. හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය ශිලීටෝ බිස්කට්ස්. කිරි අතර සුපිරි රස. විශ්ව නැවතත් ක්‍රියාත්මකයි. ඔහුගේ දෙවැනි පන්දුවාරය හොඳ පන්දුවක් තාරුෂ්කාශල් වෙතට ලකුණක් ලබා ගැනීමට සමත් වෙනවා. තමත් හොඳ පීඩනයක් මෙම ක්‍රීඩකින් දෙදෙනා තර්ස්ටන් විද්‍යාලයේ වෙනුවෙන් අන්ත දෙකෙන් පන්දු යමින් මේ වේග පන්දු යවන්නන් දෙදෙනා ඉතාමත් හොඳ පීඩනයක් ඉසිපතන විද්‍යාලයේ පිතිකරුවන්ට ලබා දෙනවා. එය සාර්ථකයි. ප්‍රථම කඩුල්ල දබා ගන්නවා දෙවන පන්දුවරයේදී. දවස් 30 සීමාවෙන් එපිට පන්දු රකින්නන් දෙදෙනෙක් පමණයි රඳවන්න පුළුවන් තර්ස්ටන් විද්‍යාලයට. ඉතින් කඩුල්ලට පිට
පසින් තමයි මේ දෙදෙනාම සිටින්නේ. ෆයිනල් එක සහ තර්ඩ් මෑන් කියන ස්ථාන දෙකේදී පමණයි. තාමත් හොඳ පන්දුවක් නැවත වරක්. මම හිතන්නේ කඩළු මුවා කිරීමේ වර්ධන හසු කර ගැනීමට අවස්ථාවක් නැහැ වර. මතන්නේ පිට ඉන්නට තරමක් එපිටින් තමයි පන්දුව ඇදී යන්නේ. හොඳ තීරණයක් මම හිතන්නේ මේ අවස්ථාවේදී. විශේෂයෙන් මම හිතන්නේ අසේල විශ්ව ධනංජය හොඳ ඉපිලීමක් ලබා ගන්නවා. ඒ නිසා මම හිතන්නේ පන්දු පිටිය සැකසීමේදී ඒට හිතකර විදිහට තමයි සසන් විද්‍යාලයේ නායකයා තමන්ගේ පන්දු රකින්නන් රඳවා තිබෙන්නේ. මොන උත්සාහ කරනවා තව කඩුල්ලක් හෝ දෙකක් ලබාගෙන හැම විටම ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට පීඩනයක් එල්ල කිරීමට. මෙන්න ඊළඟ පන්දුව. ෆුල් ටොස් පන්දුවක් විශ්ව ධනංජයගෙන්. තරුෂ්කාශල් තන්නේ කියනවා මේ පේෂන්ට් පිතිකරුව වේ ගොඩක් දුරට මේ දෙදෙනාගේ රුෂිත් රොඩ්රිගෝ තනි පහරවලට යෑමට උත්සාහ කරාවි ගොඩක් දුරට. ඉතින් රුෂිත් රොඩ්රිගෝ තාමත් හැබැයි ඒ වගේ සෑයාවක් තාමත් පෙන්නුවේ නෑ ලස්ත. මං හිතන්නේ ඔහු තාමත් තනි හරි පන්දුව තෝරා ගැනීමට ඉන්නේ මොන පන්දුවටද මම මේ වගේ පාරකට යොමු වෙන්නේ කියලා මං හිතන්නේ. දිල්පගේ කඩුලත් සමග මං හිතන්නේ ඔහු තා පොඩ්ඩක් මම ප්‍රමාද කරන්නට මං හිතන්නේ හිතන්නට ඇති ඒ විදියට ලොකු පහරකට යෑම මේ පවර් ප්ලේ අවස්ථාවේදී නැවතවරක් විශ්ව ක්‍රියාත්මකයි රුචිත්තේ දෙහිව. විශ්ව නැවතවරක් ඉතාමත්ම හොඳ පන්දුවක් රුචිට හැකියාවක් නැහැ පිත්තේ දවටා ගැනීමට එම පන්දුව. මෙන්නම පන්දුවේ පුනරූපණය තාමත් හොඳින් හොඳ එල්ල එක පන්දුව යවන. මම හිතන්නේ ඔහුට නිතරම සැලැස්මක් තිබෙනවා. තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායමෙන් පැත්තෙන් ගත් කල මේ ඉතාමත් හොඳ සලකුණක්. මොකද මේ පවර් ප්ලේ අවස්ථාව තුළ පිතිකරුවන්ට එතරම් දක්ෂතා දැක්වීමට අවස්ථාව නොදීම තරගයේ අවසානයේදී විශාල බලපෑමක් සිදු කරනවා. මෙන්න ඊළඟ පන්දුව ආරක්ෂිත පාරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. කෙසේ වෙතත් තරුෂ්කා අශේල්ට අද දවසේදී මම හිතන්නේ විශාල වගකීමක් තිබෙනවා. මොකද ඔහු ශතකයක් ලබාගත් ක්‍රීඩකයා මහා තරගයේදී ඉසිපතන විද්‍යාලයේම බලාපොරොත්තු ඔහු මත පැටවී තිබෙනවා. ඒ වගේම රුචිත් රොද්රිගෝ අර්ධ ශතකයක් ලබාගත් ක්‍රීඩකයා. මේ ක්‍රීඩකින් දෙදෙනාම මම හිතන්නේ අපි කියන්නේ ඉන්ෆෝම් බැට්ස්මන්ලා දෙන්න. ඔවුන් ලකුණු රැස් කර යුතුයි ඉසිපතනේ කණ්ඩායමෙන් පැත්තෙන් ගත් කල. අනිවාර්යයෙන්ම ලස්ස තරුෂ්කා ෂෙල් මාක්‍රේත් තරගයේදී ප්‍රථම ඉනිමේදී අර්ධශතකයක් ලබා ගත්තා. රුෂිත් දෙවන ඉනිමේදී අර්ධශතකයක් ලබා ගත්තා. එවර කට් කිරීමක් රුෂිත් රොඩ්රිගෝගෙන්. එවර ඔහු සාර්ථකයි. ලකුණු 4ක් ලබා ගන්නවා. ප්‍රථම 4 පාර මෙම ඉසිපතන ඉනිමේ තුන්වෙනි පන්දු වාරයත් නිමාටපත් වෙනවා. ඒ සමග ඉසිපතන විද්‍යාලය ලකුණු 10යි එක් කඩුල්ලක් දැවි. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස අතහැරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 55 මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ගෙවන්න මේ දැන් අරගන්න. තිබෙන පුරා සිංග ශාඛාව වෙත එන්න. තවත් ලකුණු 242ක් අවශ්‍යයි ඉසිපතන විද්‍යාලයට පන්දු වාර 47කදී 44 වෙනි එක්දින තරගයේ ජයග්‍රහණය කිරීමට තර්ස්ටන් විද්‍යාලය සමග පැවැත්වෙන යෝන් සිල්ප ප්‍රථම කඩුල දවා ගත්තා. ඔහුගේ ප්‍රථම පන්දු වාරයේදීම තිලස්තමතන මේ මාක්‍රේත් තරග වාරයේ මාක්‍රේත් තරග රාශියක්ම බවෙත සජීවීව ගෙනීමට අප සමත් වුණා දෙපාපරේ ටීවී විදියට ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. ඉතින් එවර හතරේ පාර ඉසිපතන විද්‍යාලය ප්‍රථම හතරේ පාර මෙම ඉනිමේ. ඉතින් තාතනක කිහිපයක්ම ලස්ත පැවැත්වීම නියමිතයි. ඉතින් ඊයේ දිනේදී පැවැත්වුණා සාන් තෝමස් සහ රාජකීය විද්‍යාලය අතර එක් දින තරගය. ඒ වගේම ට්‍රිනිටි විද්‍යාලය සහ සාන්ත අන්තෝනි විද්‍යාලය අතර මාක්‍රේත් තරගය නිමාටපත් වුණා ඊයේ දිනේදී. ඉතින් ලබන සතියේදී සාන්ත පීතර විද්‍යාලය සහ සාන්ත ජෝසප් විද්‍යාලය අතර මාක්‍රේත් තරගය පැවැත්වෙනවා. ඒ වගේම ත්‍රිත්ව විද්‍යාලය සහ සාන්ත අන්තෝනි විද්‍යාලය අතර එක් දින තරගය පැවැත්වෙනවා. ඉතින් මේ විදිහට තරග රාශියක් තවත් ඔබ වෙත ගෙනෙන්නට බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව විදියට ThePapare TV තුලින්. ඉතින් අනාතරක තරගය ගැන කතා කරොත් ලස්ත මතන්නේ
මේ සම්බන්ධතාවය ඉතාමත්ම වටින සම්බන්ධතාවයක් ඉසිපතන විද්‍යාලයට. මම හිතන්නේ මේ කඩුළු දෙකෙන් එකක් ඉක්මනින්ම ලබා ගත්තොත් මම හිතන්නේ තර්ස්ටන් විද්‍යාලයට මේ තරගයේ මම හිතන්නේ 75ක් ගොඩක් දුරට උන්ට තරගයේ වාසිය ඔවුන්ගේ පැත්තට මම හිතන්නේ ලබා ගැනීමට පුළුවන්. එවරත් හොඳ පන්දුවක්. කඩුල්ල කෙලින් යව් පන්දුවට ආරක්ෂිත පාරක් කෙල්ල කරන තරුෂ්ක ආශේල් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. අවසන් පන්දු 18 තුල බලද්දී ලකුණු 7ක් පමණයි ලබාගෙන තිබෙන්නේ. එක් කඩුල්ලක්ද දෙවි ගිහිල්ලා තිබෙනවා මම හිතන්නේ පීඩන ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ පැත්තේ. ඒ ගැන විවාදයක් නැහැ. දැන් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ පිටිකරුවන්ට තිබෙන්නේ ඊළඟ පන්දුව එවර උඩ පන්දුවක්. ඔව් කිසිවෙකුත් සිටියේ නැහැ. සුරක්ෂිත පතිත වනවා පන්දුව. තරුෂ්කාශල් එවර ඉතාමත්ම වාසනාවන්තයි ලස්ස මං හිතන්නේ එය ඉතාමත්ම ලේසියෙන් පන්දු රකින්න ගිය අතටම යන්නට තිබුණා. නමුත් මගේ වාසනාව එවර ඔහුගේ පැත්තේ තිබුණේ තරුෂ්කාශල්. තරම හොඳ පහරක් නෙමේ අවස්ථාවේදී තරුෂ්කගෙන්. දැන් ඔහු මීට වඩා ප්‍රවේශම් විය යුතුයි අනිවාර්යයෙන්ම. ඒ වගේම පන්දු යවන්නන්ගේ පන්දු සම්මිශ්‍රණය. ඔහු කලින් පන්දුව කඩුල කෙලින් යවුවා. ඊට පස්සේ ඉපිලීමෙන් සහිත පන්දුවක් යවුවා. තමත් හොඳින් පන්දුව. ඔව් එවරත් අවස්ථාවක්. මම හිතන්නේ පන්දු රකින්නට තරමක් ඉදිරියෙන් පන්දුව පතිත වුණේ ස්ලිප් ක්‍රීඩකයාට. හැක්කැනීමට තමත් අපහසු පන්දුවක්. මෙන්න අවස්ථාව. කලු සඳහන් කරලා ලස්ත මේ පන්දු රකින්නන් දෙදෙනා යාර තියේ සීමාවෙන් පිටද ඉන්නේ කඩුල පිටුපසින් තර්ඩ් මෑන් සහ ෆයින් ලෙග් තුලින්. ඉතින් රුජිත් රොඩ්රිගෝ සහ තරුෂ්කාශල් දෙදෙනාගෙන් කෙනෙක්වත් තාමත් කියන්නේ යාර තියේ සීමාවට ඉහළින් ප්‍රහාරයක් කෙල්ල කිරීමට තාමත් යොමුුනේ නැහැ. ඉතින් මතන්න හෙට උන්ට අවස්ථාවක් ලැබුණෙත් නැහැ. මොකද තර්ස්ටන් විද්‍යාලයේ යෝන් සහ විශ්ව ඉතාමත්ම හොඳින් මේ නාපන්දුවෙන් පන්දු යාමින් සිටිනවා. ඉතාමත්ම හොඳ ආරම්භයක්. තාත් පන්දු වාරයක් නිමාටපත් වෙනවා. ඉසිපතන විද්‍යාලයේ පන්දු වාර 4ක් අවසානයේදී ලකුණු 12යි එක් කඩුලක් දැවි. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුම පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 12යි එක් කඩුල්ලක් දැවි. දැන් පස්වන පන්දු වාරය ආරම්භ කිරීමටයි සූදානම් වන්නේ. විශ්ව ධනංජය සූදානම් පන්දු යැවීම සඳහා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට දිගින් දිගටම පීඩනය එල්ල කරනවා මේ පන්දු යවන්නන් දෙදෙනා. අද දවසේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායමෙන් පැත්තෙන් ගත් කල ඔවුන්ගේ ආරම්භය සාර්ථකයි. මෙන්න ප්‍රථම පන්දු. ඔව් එවර ඉතාමත් සාර්ථක අන්දමින් ස්ථානගත කරනවා ලකුණු 4යි. එම ලකුණු 4ත් අයත් වන්නේ රොචිත් රොඩ්රිගෝට. මම කලින් සඳහන් කළ දේම තමයි ලස්ත මම හිතන්නේ මේ කඩුලට ඉදිරියෙන් මේ යාර්තියේ සීමාවේ සිටින පන්දු රකින්නන්ගෙන් එහන් උන්ට පහරක් කෙරෙකිරීමට හැකියාවක් ලැබුණොත් අනිවාර්යයෙන්ම ලකුණු 4ක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතන්නේ රුචිත් රොඩ්රිගෝ මම හිතන්නේ මේ වන විට එය වටහාගෙන තිබෙනවා. ඔහු තමන්ම හොඳින් පන්දුවට පහර දුන්නා අවසාන පන්දු කීපයේදී. ඔහුගේ අර ඩිෆෙන්සිව් අප්‍රෝච් එක ඔහුව පොඩ අයින් කරමින් සිටිනවා ලස්ත. ඉතින් තාම හොඳ දෙයක් ඉසිපතන විද්‍යාලයේ පැත්තෙන් ගත් කල. ඉතින් තර්ස්ටන් විද්‍යාලය තන්නේ ඔවුන් කිසි දෙයක් වෙනස් කරන්න ඇත්තටම අවශ්‍ය නැහැ. ඔවුන් ඉතාම හොඳින් පන්දු යාමින් සිටිනවා. ඉතින් විශ්ව මම හිතන්නේ ඔහු කරමින් සිටි දේ දිගටම කරගෙන යාම තමයි වැදගත් වෙන්නේ මේ අවස්ථාවේදී. නාතරක් හොඳ පන්දුවක් තනි ස්ථානගත කිරීම ඉතාමත්ම දර්ශනීය. ඒ අවස්ථාවේදී රුචිත් රොඩ්රිගෝගෙන් තන්නේ තර්ඩ් මෑන් හි පන්දු රකින්න ක්‍රීඩකයාට මම හිතන්නේ කිසිම අවස්ථාවක් තිබුණේ නැහැ. මොකද ඉතාමත්ම හොඳින් ඔහු අපි කිව්වොත් හොඳ ටයිමින් හොඳට ටයිම් කළා ඔහු ඒ අවස්ථාවේදී එම් ප්‍රහාරය එල්ල කරා. හොඳ උත්සාහයක් එවර පන්දු රකින්න ක්‍රීඩකයාගේ අවසනාවකට හතරේ සීමාව ඉක්මවා ගියා. එම ලකුණු 4ත් රුචිත් රොඩ්රිගෝට මම හිතනවා රුචිත් රොඩ්රිගෝට මේ ආකාරයේ රිසිසේ පන්දුවට පහර දීමට මම හිතන්නේ එක් අන්තයක තරුෂ්ක අශෙල් තමන්ගේ කඩුල්ල ආරක්ෂා කරගෙන සිටිය යුතුයි. මම හිතන්නේ රුචිත් ඒ විශ්වාසයේ ගොඩ නැගුණොත් ඔහුටත් රිසිසේ පන්දුවට පහර දීමට හැකියාව තිබෙනවා. මෙන්න මේ ළඟ පන්දු. අර හොඳ පන්දුවක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ.
ලක්ෂසි මම හිතන්නේ තරුෂ්ක ආශේල් තුන් ඉරියව්වෙන් කැපී පෙනෙන දස්කම් දැක්වුවා මහා තරගයේදී. ඒ වගේම අද දවසේදීත් ඔහු පන්දුවෙන් දස්කම් දැක්වුවා. මම හිතන්නේ තාමත් හොඳ ක්‍රීඩකයෙක්. මම හිතන්නේ ඕනම අවස්ථාවක ඔහුට පන්දුව බාර දුන්නත් පිත්තෙන් යුතුයකම ඉටු කරන්න දුන්නත් යම්කිසි දෙයක් කර හැකි ක්‍රීඩකයෙක්. ඉතින් මෙවැනි අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක් කඩුල්ලේ සිටීම ඉසිපතන විද්‍යාලයට මම හිතන්නේ විශාල සහයෝගයක්. අනිවාර්යෙන්ම ලස්ත එවර ෆ්ලික් කිරීම සාර්ථක නෑ. කෙලින්ම පන්දු රකින්නාගේ අතටම තමයි එවර පන්දුව ඇදී යන්නේ. නමුත් අනුෂ් කාශෙල් මතන්නේ මේ ඉස්පතන විද්‍යාලයේ මම හිතන විදිහට ලස්ත ඉන්න මතන්නේ ඉවසීමෙන්ම පන්දුවට පහර දෙන පිතිකරුවා තමයි අනුෂ් කාශෙල් කියන්නේ. මොකද මහාග්‍රේ තරගෙත් අපි දැක්කා ඔහුව මම හිතන්නේ පන්දු 200කට පමණ මුහුණ දුන්නා. ඉතින් පන්දු 200කට මුහුණ දෙනවා කියන්නේ තරම්ම ලේසි දෙයක් නෙමෙයි මහාග්‍රේ තරගයකදී විශේෂයෙන්ම. ඉතින් තාමත් හොඳ ඉනිමක් හේතු ලබා ගත්තේ පන්දු 247කදී ලකුණු 102ක් 4 පාරවල් 12ක් සමගින් අනුෂ් කාශෙල් ඉක්මන් ලකුණක් කරා පැතිමාරු වෙනවා. ඉතින් තාම හොඳ පන්දුවාරයක් ඉසිපතන විද්‍යාලයට මෙම පස්වෙනි පන්දුවාරය මේ වනිට ලකුණු 9ක් රැස් කරගෙන තිබෙනවා. ඒ වගේම අනික් අන්තයේ සිටින රුචිත් රොඩ්රිගෝ ගැන කතා කරොත් ඔහු දෙවෙනි ඉනිමේදී පන්දු 97කින් ලකුණු 82ක් ලබා ගත්තා. ඔහු තරමක් වේගෙන් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක්. ඔහුට අවස්ථාව තිබෙනවා ඉසිපතන විද්‍යාලයේ ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කරන්න. ඒ වගේම තරුෂ්ක ආශේල්ට හැකියාව තිබෙනවා මේ දිගු ඉනිමක් ක්‍රීඩා කරලා මේ තරගයේ අවසානයේ දක්වා ක්‍රීඩා කිරීමට. පස්වන පන්දුවාරේ අවසාන පන්දුව ඉස්පතන විද්‍යාලයේ ලකුණු 21යි කරුලක් දැවි. විශ්වදරංජ තරුෂ් කාශෙල්ට ඩ්‍රයිව් කිරීමට උත්සාහ කරනවා. ඒ අනුව පන්දුවාර 5ක් අවසාන වෙනවා. ඉස්පතන විද්‍යාලය ලකුණු 21යි කරුලක් දැවි. තවත් ලකුණු 231ක් ඔවුන්ට අවශ්‍යයි පන්දුවාර 45ක් තුලදී. Gold hair and body wash එක. Hot and spicy fun vibe එක විවර කරන්න. beat එක remake කරන්නට වෙන්න. හදවත බවලා යන්න කින්නර fashion කරන්න. fun තුරන්න කොතුමි කික් කොල්ලන්න. ප්‍රීමා කොතුමි fun තමයි. හතලිස් හතරවන තර්ස්ටන් ඉසිපතන එක් දින මහා ක්‍රිකට් තරගයත් සමගයි ඔබ සම්බන්ධ වන්නේ ThePapare හරහා. නැවතත් යොවුන් සූදානම් පන්දු යැවීම සඳහා 6 වන පන්දුවාරය යොවුන් සිල්පා විහස් තෙවමික දිගින් දිගට මේ පන්දු යවන්න දෙදෙනා කෙරෙහි විශ්වාසය තබනවා. මොකද ඔවුන් සාර්ථකයි පීඩනයක් එල්ල කර තිබෙනවා මේ පන්දු යවන්න දෙදෙනා මේ වන විට ඉසිපතන පිතිකරුවන්ට. එවරත් හොඳ පන්දුවක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. විශේෂයෙන්ම ලක්ෂසි මේ පන්දු යවන්නන් දෙදෙනා දිගින් දිගටම පීඩනය එල්ල කරන මම හිතන්නේ මේ තමයි සිදුවේ යුත්තේ. අන්ත දෙකෙම පීඩනයක් එල්ල වෙනකොට කතරම් පළපිරිදු පිතිකරුවෙක් කඩුල්ලේ සිටියත් මම හිතන්නේ විශාල අභියෝගයක් වෙනවා. අනිවාර්යයෙන්ම ලස්ත ඒ වගේම තවත් දෙයක් අපි මතක් ගන්න ඕනේ. මේ අපි කලින් කතා කරා වියස් සහ තනුග කියන පන්දු යන්නන් දෙදෙනා පන්දු යන්න පැමිණීමෙන් අනතුරුව දැන් ඔවුන් දෙදෙනාට එරෙහිව ඔවුන්ගේ පන්දුවාර 20 තුලදී මම හිතන්නේ කිසිදු කඩුලක් නොදී ලකුණු 85ක් පමණ ලබා ගන්න පුළුවන් නම් ඉසිපතන විද්‍යාලයට මම හිතන්නේ ඔවුන්ට ඉතාම හොඳ අඩිතාලමක් දවා ගන්න පුළුවන් මේ තරගයේ ජයග්‍රහණය කිරීමට. මොකද හැබැයි ඒ කිරීමට නම් මේ වේග පන්දු යවන්නන්ට අනිකුත් පන්දු යවන්නන්ට ඉසිපතන විද්‍යාලය අනිවාර්යයෙන්ම ලකුණු 5 මාරක් ලකුණු 6ක් වැනි දල වේගයකින් පන්දුවට පහර දී යුතුයි. ඒ කිරීමට නැත්නම් උන්ට සිදුවන්නේ වියස් සහ තනුගේ පන්දු යවන අවස්ථාවේදී ලොකු ප්‍රහාරවල වලට යෑමට උත්සාහ කිරීමෙන් ඔවුන්ගේ කඩළු අහිමීම තමයි ගොඩක් දුරට සිදු විය හැකි. ඒ නිසා ඉසිපතන විද්‍යාලය මම හිතන්නේ හොඳින් තෝරා බේරාගෙන පන්දුවට පහර දී යුතුයි මේ ලකුණු 252 හඹා යෑමට නම්. විශේෂයෙන්ම සඳහන් කර යුතුයි තනුගේ පලිහ වඩන සහ විහස් තෙවුමික 17 වන T20 ක්‍රිකට් ගැටුම ඉසිපතන විද්‍යාලය සහ තර්ස්ටන් විද්‍යාලය අතර එම තරගයේදී ඉතාමත් හොඳින් පන්දු යවුවා. තනුක පලිහ වඩන ලකුණු 16කට කඩලු 3ක් ලබා ගත්තා. ඒ වගේම විහස් තෙවුමික අනගි සහායක් ලබා දුන්නා. ලකුණු 13කට කඩලු 2ක් ලබා ගත්තා. යාගේ මතක් කරන ලස්තේ අවස්ථාවේදී ඔවුන් තන්නේ තරගයේ ජයග්‍රහණය කරේ ලකුණු 101ක් වැනි අඩු ලකුණු සංඛ්‍යාවක් තමයි ඔවුන්ට තිබුණේ රැක ගැනීමට. ඉතින් ලකුණු 100ක් පමණ ලබා ගත්තා. ඉතින් ඉසිපතන විද්‍යාලය ලකුණු 98යි ලබා ගත්තේ පන්දුවාර 20 අවසානයේදී. ඉතින්
කලින් කතා කරා වගේ එම දග පන්දුවන්නන් දෙදෙනාගෙන් අපි කිව්වොත් තියෙන ත්‍රෙට් එක දැනගෙන පන්දුවට පහර දිය යුතු ඉසිපත්න විද්‍යාලය මේ ලකුණු 252 හඹා යෑමේදී ලෙහෙසි පහසු අභියෝගයක් නෙමෙයි ඉසිපතන විද්‍යාලයට ලැබී තිබෙන්නේ. එනම පන්දුවේ පුනරූපණය මම හිතන්නේ ලකුණු ලබා ගන්නවා වගේම කඩුළු නොදී පිටියේ රැඳී සිටීමත් අනිවාර්යයෙන්ම සිදුවේ යුතු කාරණයක්. ඉසිපතන විද්‍යාලයෙන් ගත් කල විශේෂයෙන්ම ඔවුන් විශ්වාසය තබන ක්‍රීඩකයා වඩාත්ම විශ්වාස කරන ක්‍රීඩකයා තරුෂ්ක අශේන් මෙවර තරඟ වාරයේ සාර්ථකම පිටිකරුවා දැන් කඩුල්ලේ රැඳී සිටින්නේ. එන ඊළඟ පන්දුව එවර වයිට් පන්දුව එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. යෝන් සිල්පා සූදානම් 6 වන පන්දු වාරයේ 5 වන පන්දුව යොමු කිරීම සඳහා මෙන පන්දුව රතිතාමත් හොඳ පන්දුවක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මම හිතන්නේ ලක්ෂසිය ඩොට් බෝල් ප්‍රෙෂර් එක ඉසිපතන විද්‍යාලයේ මම හිතන්නේ මේන් මිදිය යුතුයි අනිවාර්යෙන්. මොකදන්නේ මේ පන්දුවේදීත් ලකුණක් ලබා ගත්තේ නැත්නම් තව ලස්ස මම හිතන්නේ උන්ගේ ලකුණු ලබා ගැනීම වේගය 4.16ක් වැනි අගයක තමයි තිබෙන්නේ. ඉතින් ඒ ලකුණු ලබා ගැනීම වේගය ප්‍රමාණවත් නැහැ ඉසිපතන විද්‍යාලයට මෙම ලකුණු සංඛ්‍යාව හඹා යෑමට නම්. මොකද තාත් පන්දු අර 4කින් පවර් ප්ලේ අවස්ථාව නිමාටපත් වෙනවා. ඉතින් ඉන් පසුව යාර්ථයේ සීමාවෙන් එපිට තවත් පන්දු රකින්නන් සිටිනවා. ඒ අනුව 6 වෙනි පන්දු වාරය එලෙස නිමාටපත් වෙනවා. ඉසිපතන විද්‍යාලය එක් කල්ලක් දැවි ලකුණු 25යි. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Heels Crest Naimiri sausages, the bite that bites back. Good afternoon, Kolino. Isipathana College. Steady start after that early breakthrough. It's time for some off spin from the skipper Vihas Deomika. Yeah, good afternoon, Reshwan. This was a change that was expected. We were waiting to see when Vihas Deomika was bringing himself on. There you have his figures. A very miserly economy rate of just over 3. And has had 10 scalps in this one-day season. And a brilliant outing with the bat today. Skipper Deomika will want to get the job done with the ball as well, Kulum. Absolutely, he was a player of the match performance in the 2-day encounter on the Battle of the Brothers. And now let's see what he can do with the ball. He's targeting the pads of Ruchit. Isipathana have the Centurion from that recently concluded the 61st Battle of the Brothers. The non-strikers in Tarush Kashal. Yeah, both these batsmen, there was a lot to like about them when we saw them in the 2-day encounter. Tarush Kashal, of course, getting a brilliant 100 in that first innings. But of course, Ruchit also was quite impressive in that brief second innings that they had. Was quite aggressive and had a lot of strokes to showcase. Yes, cool. He got around 80, 84 as of I remember. Isipathana camp will want these two to fire. Want a big partnership and a good one with the runs flowing as well. Cut away straight to the fielder, but misfields it, and that will run away to the boundary.
Not good from the point fielder. Yeah, you'd want your fielders to back your bowlers. That was pretty regulation. He seemed to have slipped, disappointed with himself. That's where you need to save some runs. 250 is a competitive target, but you don't want to get the batsman get away. That's the fourth boundary for the Isipathana College. It's last ball of the 7th over. And that's the end of the first over from Vihas. That's 29 for 1, Isipathana. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නෝලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින්. නෑ වෙන්න බෑ. ඕව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. Seema will continue from the media box end for Thurstan College. Isipathana will want a bit more runs on the board. His opening 10 overs flicked away down to that third man region. Yeah, Silva coming into his fourth over. He has bowled well so far. Gotten the important breakthrough for Isipathana College, Thurstan College rather, and he'll be looking to for another breakthrough before he finishes off his first spell. A required run rate just over 5 and the current run rate hovering just over 4. The cause for concern would be how many wickets will fall now, unless you can catch up later on when you have wickets in hand. And Yobun hasn't bowled any loose deliveries. He's been on the money from the word go. Bowling wicket to wicket, targeting those stumps. He's given a good start for Thurstan College. You see the last 18 balls. A lot of dots in it. Those boundaries can make amends. Left alone, inviting Ruchit to drive that ball. The field is set. Predominantly on the offside, we see a slip in place. Ring field on the offside with the third in place as well. He's bowling within himself. The batsman is taking guard on leg stump and moving across. And that's a swish outside the off stump. Loud appeal, but a swing and a miss. I think Thurstan and Yobun can be really fortunate not to be singled wide. It was quite wide, but the umpire thinks otherwise. But it's been a decent over from Yobun. Just a single in it, with 2 balls to come. It's again a good defense coming in from Ruchit. It's been a quiet over for Isipathana College. After this delivery, just the 2 overs to conclude the first power play. Then a maximum of 4 fielders can be outside the 30-yard circle. Just the 2 right now in that opening 10 overs. Can he close out the over well? Final delivery. Yep. That's a very tight over. That's the 4th over done from Yobun. That's 8 overs. 30 for 1 is Isipathana. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. Big match fun ප්‍රීමා කොත්තුමි තියනකම්. Joining us on the coverage of March Madness
on the 44th one-day encounter between the Thurstan College and the Isipathana College on the Papare. We are 8 overs into the reply from Isipathana College in pursuit of a target of 252. They've just lost the 1 wicket, but it's been a slow beginning compared to what the Thurstan College had at the early stages, and the captain is now continuing. Skipper Theomika in his first over gave away just that boundary. Misfield costed it. Isipathana College need another 222 runs. Scoreboard will want Isipathana College will want that scoreboard ticking. They want this partnership to flourish. Bulk of deliveries faced by Ruchit. Tarush Kashal playing second fiddle. Straight back to the bowler. Not taken. And Theomika has dropped an opportunity to get their second. That's a big opportunity, Reshwan. A fuller delivery, trying to get under it, came straight at him. Should have grabbed onto that one, isn't it? Indeed, Golno. Maybe he took it too easy. Just took the eyes off the ball. And punished. A full delivery. Punished. Half a dozen for Tarush Kashal. And rub some salt to the wound there, Kulno. Absolutely. Disappointment on the dropped attempt, and then Tarush Kashal cashes in just to show that if you give us a chance, we'll pounce on it. That's a beautiful stroke down the ground. That's an appeal. A little bit of an inside edge. The ball is running away. A valiant attempt, but it goes past the line. That's a boundary. So a 6 and a 4 in consecutive deliveries. Yes, Theomika will be kicking himself here. If that return catch was taken, it would have been the new batsman on strike. Single was rotated as well, and then Tarush Kashal goes for a 6 and a boundary. Quite the expensive over coming in from Vyas. And a dot ball to end a 14 run over from Vyas Theomika. Isipathana College in reply, 42 for 1. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa. Quite the expensive over, the most expensive over in this innings. Kulnu thus far. Suddenly Isipathana College looking in a good position, heading into that final over of this power play, 42 for 1. How quickly things can change. They were running at a run rate of less than 4, and a chance was also offered, and then that wasn't taken, and then a couple of boundaries that followed now has given Isipathana a little bit of momentum. Suddenly all the fielders are backpedaling. These two can create some havoc here. Coming off good innings from that 61st Battle of the Brothers. Centurion from the first innings, Tarush Kashal, and top scored
top scorer from that second innings for Isipathana, Ruchit in the middle for them. Rush Kashal, he was just 6 runs on 14 deliveries, and suddenly he's 16 of 17. I think it's a good partnership that they will have to build. It's a key one, as you mentioned. 2 players in form, and that's why the Thurstan College would have been disappointed between overs. We saw the captain bitterly disappointed, but they have to pick themselves up again. There'll be more chances that they will create, and they'll have to defend the score that they got. It's still competitive. Indeed, because Yovun has been bowling really well from this end. So, gone to 4.5 overs, just given away 10 runs and got that breakthrough as well. And young fast bowler bowling in this heat with that control, with that discipline. That's really brilliant coming in from Yovun. I was just going to say, it's not easy, and it's into his 5th over. Let's see if the captain persists with him for another over from this end, or will give him a break after this next 2 deliveries. You can see players warming up, maybe to come in. I think skipper Theomika want to give this boy a rest, because a lot will depend on him when he's coming to his 2nd and 3rd spell. They will not want to tie him up much, because another peach of a delivery there. Tarush Kashal too close to cut it. Yovun once again. A good over. Can he finish it off well, Kolno? Just a 1 run over with a ball to go. Last ball coming up in this power play. Yep. Good finish. Yovun, that's a great spell. Just given away just 2 runs per over and got a wicket as well. 43 for 1 after 10 overs. Big match fun, Prima Kottumi Tiyanaka. Looks like skipper Theomika having a change in the bowling. Taking himself off as we see these 2 batsmen have steadied the ship after that early breakthrough for Isipathana College. As Rachinda is being brought into the attack for the first time in this game for Thurstan College. Yep, Rachinda introduced the youngster. Now the fielding restrictions have been relaxed, and he's a slow medium bowler, not exactly right arm fast. So the keeper is standing up to the batter. So they'll be looking to keep up the pressure. Yovun and Vihas have been bowling well. Thurstan College have the likes of Tanuka Palyawadan as well. His left arm spinner will come in, as well as a brilliant delivery start off. Tentative shot coming in from Ruchit. Not sure to leave it alone or play at it. And you can see that there is a slip in place. So if there is any indecision like that, if the ball carries through, there's an opportunity for the first slip in place. So good attacking captaincy from the Thurstan captain to keep a slip in place. That's a lofted off drive.
And that runs away for the boundary. That's actually good attacking cricket, putting the new bowler under pressure. Indeed, Kulno, just to his second delivery in his opening over. Beautiful lofted on drive. One bounce to the boundary. That will bring a lot of confidence for Ruchit, and a lot of pressure will be on Rachinta. He has conceded a boundary earlier on in his spell here, in his first spell. Sadly, Thurstan College showing us some glimpses of pressure here. Yeah, I think the captain toyed with the idea of pushing back that sweeper cover to extra cover, but still asking the bowler to recorrect his line rather than chasing the ball. So I think he's persisting with a field that is up on the offside. So we have to be on the tight on the stumps, because the leg side is where he has protection on the boundary. Slight appeal from the bowler and the wicket keeper. Surely going down the leg side. Couple of Thurstan College spectators, schoolboys, have come down to the P.Sara Oval to support their team. It's a good comeback since that boundary. He shortened his length and managed to keep it tight on or around off stump. Yes, Rachinta will want to finish off this over well. And a dot ball to end the 11th, as Isipathana College in reply, 47 for 1. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. "11 overs into the response of Isipathana College. Taruska Ashel and Ruchit Rodrigo are looking to build a partnership here. An interesting stat here. Since that 6 and boundary from Taruska Ashel, he hasn't got a run. He's stuck on 16 for some time. I think we've been speaking about this, of how the batters need to bring in the skill of rotating the strike so that their expansive stroke play, risk taking in terms of boundaries, can also be mixed in with keeping the momentum going. That's just a single, and Rishwan Yovan is bowling another over, so he said, "Captain, I'm ready, I'll bowl another one." Yes, quite the decision from the Thurstan camp. He bowled that opening 5 overs really well. I think he deserved a break, but you never know, he can bring another breakthrough. He can chip in with another wicket. That would well and surely put Thurstan College on top. And that's the attacking gamble the captain is taking, asking for one final burst from his opening bowler, saying, "Give me another wicket here and we'll be putting a lot of pressure on the batters." Good stop there at cover point. Fielders have to back Yovan well. Haven't let any misfields. It's been bowling wicket to wicket. Both batsmen actually have been
slowing up, as you can see in the last 18 balls. So again, just misses outside edge there. That was good delivery. Ball is just 5 overs old and he's still finding some movement. He's hitting the right places, Kuluno. Yeah, with the white ball, the swing can disappear quite fast, but if you are on a length and hit the seam, there can be some lateral movement available for you. Left alone. Once again, a partnership, 44 runs from 60 deliveries. Major run scorer Ruchit, 28 of 43. Well, surely these two batsmen are set in the middle. From the Isipathana point of view, they will want them to cash in. Once again, just pedal it down to the leg side for a single. And what the Thurstan College can do is to slowly build pressure. String dot balls together, back the bowlers in the field, and somehow drive that required run rate up when nothing much may be happening for the bowlers. Let's see if the spinners can also extract some turn, although there's a green tinge on the wicket that might tell you that it's a batter friendly wicket. And single to end the 12th as Isipathana College bring up their 50 runs just for the fall of 1 wicket, as partnership growing well for Isipathana as well, as rings on the field and rings off the field as well. The anchor chocolate milk comes in 2 ways, a yogurt drink as well, surely to beat the heat. This is the cause. This is what you should have at home anywhere. Extremely refreshing and extremely tasteful. So a lot of offerings for you from Anchor New Dale. Time for a change in commentary. Gold Wild. Unleash the wild in you. Heels Crest and I made sausages. The bite that bites back. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. ලකුණු 50යි මෙවන විට එක ගඩොල්ල පමණක් දැවේ ලන්ස් කරමින් ලකුණක් සඳහා අවකාශය තශෙල් 18ක් රුචිත් ලකුණු 29ක් රුචිත් දවාගෙන ප්‍රතිභාවස්ථාව ගිලී ගියා පෙරලා ලබා දුණු උඩපන්දුවක් හමුවේ නායකයා අතින් විහාස් අතින් තරමක් සෙමින් වුණ සම්බන්ධතාවය හොඳින් ගොඩනගනවා ලසිත් ඔව් විශේෂයෙන්ම ඉස්පතල විද්‍යාලය ප්‍රථම කඩුල දැවී ගියා මම හිතන්නේ තරමක් වේලාසනින් කෙසේ වෙතත් මේ පිටිකරුවන් දෙදෙනා ඒ පීඩනය හරියාකාරව පාලනය කරගෙන පන්දුර පහර දෙන ආකාරයක් අපි මේ අවස්ථාවේදී දකිනවා. ඒකම තර්ස්ටන් විද්‍යාලය කනම අර්ධ ශතක දෙකක් වාර්තා කරගත්තා ක්‍රීඩකයින් දෙදෙනෙක් 74ක් විහාස් තෙවුමිකත් ඊට අමතරව ශානික දේශප්‍රිය ලකුණු 50ක් අතට 3යි ඩිනල් ඉන්දරුව ලකුණු 59ක්
සමගම කඩලු 3 බැගින් දවාගෙන තිබෙන ඉසිපතන විද්‍යාලයේ චනුල් දිනෝත් සහ සිතුක ගුණවර්ධන නායකයා. මේ ළඟ පන්දුව එවර එක් ලකුණක් ලබා ගන්නවා. විශේෂයෙන්ම රුචිත් රොඩ්රිගෝ කියන්නේ ඉහළ ප්‍රහාරාත්මක වේගයක් සහිත ඒ වගේම වේගෙන් පන්දුවට පහර දීමට රුචි ක්‍රීඩකයෙක්. හැබැයි අද රුචි තරමක් සංයමයෙන් මේ ඉනිම ගොඩනගන ආකාරයක් අපිට පෙන්වුම් කරගන්න හැකියාව ලැබෙනවා. තමත් හොඳ පන්දුවක් අවස්ථාවේදී සම්පූර්ණයෙන් පිටිකරුවා පරාජයට පත් වුණා. කෙසේතත් හානියක් නැහැ. කඩුල්ලේ පන්දුව වදින්නෙත් නැහැ. වාසනාවන්තයි ඒ අවස්ථාවේදී පිටිකරු ටෂෙල්. මෙන්න මේ පුනරූපණය. එවර එක් ලකුණක් කරා පැතිමාරු කර ගන්නවා. මම හිතන්නේ මේ පිටිකරුවන් දෙන පුනරූපණය. වාසනාවන්තයි. පිටිකරුවා සහ පායන අතරින් තමයි පන්දුව කළු රකින්න අතරපත් වන්නේ. වාසනාවන්ත අවස්ථාව පිටිකරුවාට. සෙත්රු සූදානම්. ඉවර ලේට් කට් පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. යනුව 13 වන පන්දු වාරයේ නිම දකිනවා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 53යි එක් කඩුල්ලක් දෙවි. spicy fun vibe එක දිවර කරන්න beat එක remake කරන්න නැතෙන්න හදවත බවලා යන්න ගින්නර fashion කරන්න fun උතුරන්න කොතුමි කික්කි කොලන්න cream කොතුමි fun තමයි නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 53යි එක් කඩුල්ලක් දැවි 14 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා යොවුන් සූදානම්. යොවුන් සිල්පා. අර කෙටි පන්දුවට පහරක් කෙල කරන උඩ පන්දුවක්. ඔව් තාමත් හොඳ උත්සාහයක්. කෙසේ වෙතත් කිලිහි යනවා ඒ අවස්ථාවේදී තරුෂ්ක අශේල් දෙවන වරටත් ලබා දුන් ඒ උඩ පන්දුවයි ගිලිහි යන්නේ. නමුත් ලසිත් තරම ලේසි පාසු උඩ පන්දුවක් නෙමෙයි. මේ වන පැතුම් අවස්ථාවේ දිව ආවා. තරමක් වේගය අඩාල වුණ අවසන් මොහොතේදී ඔහු හරියාකාරව පන්දුව ස්ථානගත කරගත්තේ නැහැ. මොකද ඔහු හරියට දර්ශනය කරගත්තේ නැහැ පන්දුව කොතනද තමන්ගේ අත කොතනද තියාගත යුත්තේ. එතන තරමක් මන්දගාවේ තමයි පන්දුවේද දිවාවේ. නමුත් වාසනාවට වෙන් පිටිකරුවාගේ උඩ පන්දුවක් හැටියට පරිවර්තනය කරගන්න හැකියාවක් නැහැ පැතුම්ට. තරුෂ්ක අශේල් මීට පෙර ලකුණු 6 දී උඩ පන්දුවක් ලබා දෙනවා. සස විද්‍යාලයේ නායක විහස් තෙවීමකට එයත් ගිලිහි යනවා. දැන් මෙවරත් ලකුණු 21 දී ලබා දෙන උඩ පන්දුවත් ගිලිහි යනවා. එන ඊළඟ පන්දුව. වයිට් පන්දුවක්. මම හිතන්නේ තරුෂ්ක අශේල් කියන්නේ කතරම් භයානක පිටිකරුවෙක්ද යන්න වගේ අපි හොදාකාරව දන්නවා මෙන්න පෙරපන්දු. ඒ කොහොම වෙතත් අපි හැම විටම කතා කළ යුත්තේ මේ දැනට පවතින තත්ත්වය හුඟක් වෙලාවට කතරම් දක්ෂ පිටිකරුවෙක් වුණත් අවසානයේදී එක හොඳ පන්දුවකට දෙවියන්ට දෙන අවස්ථා වැඩි. ඉතින් කල්පනාකාරී විය යුතුයි. ඒ තමයි සාමාන්‍ය අපි කතා කරන ක්‍රිකට් ක්‍රීඩාවේ පිටිකරුවන් ලෙසින් දාර්ශනික ස්ක්වයර් ඩ්‍රයිව් පාරක් කෙල්ල කරනවා. ලකුණු 4ක් එකතු වෙනවා. ඒ අවස්ථාවේදී රුචිත තමගේ තන්දු හොඳින් තෝරා බේරාගෙන පහරවල් එල්ල කරන ආකාරය තමයි දිස්සෙන්නේ. ඒ පිටිකරුවන් දෙදෙනා අතර ලකුණු 55ක සමතදාවයක් පන්දු 70ක් තුල ගොඩනගෙනවා. මෙන්න පෙර පහර තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. රුචිත් රොඩ්රිගෝගේ පිටෙන් ඒ ලකුණු 4 එක්වන්නේ. දැන් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම යම් තාක් දුරකට පිටියේ ස්ථාවර වීමට උත්සාහ කරන මේ පිටිකරුවන් දෙදෙනාගේ පිටි ප්‍රහාරයත් සමගින් තරුෂ්ක අශේල් ලකුණු 21ක් ලබාගෙන සිටිනවා කඩුලේ පන්දු 28කින්. එවැගේම රුචිත් රොඩ්රිගෝ ලකුණු 34යි පන්දු 48කට. ඊළඟ පන්දු එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. ඒක අපි ප්‍රථමිනම කතා කරද්දී ප්‍රථමින තුලදී කතා කරද්දී අපි සඳහන් කරා පාසල් නියෝජනය කරමින්
ජාත්‍යන්තර තරඟ ක්‍රීඩා කරපු ශ්‍රී ලංකාව නියෝජනය කරපු ක්‍රීඩකයින් ගැන ඉතින් මේ නිරෝෂන් බණ්ඩාර තිලක අපට අමතක කරන්න බෑ. නිරෝෂන් බණ්ඩාර තිලක තමයි තර්ස්ටන් විද්‍යාලයෙන් බිහි ප්‍රථම ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩකයා. ඊට අමතරව ලහිරු ගමගේත් ටෙස්ට් තරඟවල සහභාගී වෙමින් ඔහු තර්ස්ටන් විද්‍යාලය නියෝජනය කරපු ක්‍රීඩකයෙක්. ඉතින් අපි ඒ ගැනත් මතක් කළ යුතුයි. ඉතින් නිරෝෂන් බණ්ඩාර තිලක මේ දිනවල ඕස්ට්‍රේලියාවේ තමයි කතා කරන්නේ ප්‍රාන්ත ක්‍රිකට් සමග එකතු වෙලා දක්ෂ පුහුණුකරුවෙක් කියලාත් ඔහු අපි මතක් කළ යුතුයි. බවුන්සර් පන්දුවක් වයිට් පන්දුවක් කියලා සංඥා කරනවා හරියාකාරව. පැති විනිසුර හැටියට කටයුතු කරන්නේ පිටිකරන අන්තයේ එයන්තේ කටයුතු කරන්නේ සිසිර ප්‍රබෝධ් එකම අසංක නානායකාර පන්දු යවනාන්තේ අතිරේක විනිසුරු සත්‍යජිත් විතාරණ. තවත් සුවිශේෂී කරුණක් තර්ස්ටන් විද්‍යාලයේ පැත්තෙන් ගත කළ යවුන් ශිල්ප දෙවන පන්දුවාරය යැවීම සඳහා තමයි කැඳවන්නේ මේ වන විට ඔහු පන්දුවාර ඔහු මේ ක්‍රියාත්මක කරන 7 වන පන්දුවාරය. මෙලග පන්දුවට එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. ඔව් ලකුණු ලබා දී තිබෙන ලකුණු 21ක් පමණයි. අයත් තමත් වැදගත්. දෙවිගේ එක කඩුල්ල ඔහුගේ නම ඉදිරියෙන් සටහන් වන්නේ එකම කඩුල්ල ඔහුගේ නම ඉදිරියෙන් සටහන් වන්නේ මම හිතන්නේ ඔහුගේ මම හිතන්නේ ෆිට්නස් ලෙවල් එක තමත් හොඳ මට්ටමක තිබිය යුතුයි මේ අද මම දන්නවා උෂ්ණත්වය ඉතාමත් අධික දවසක්. ඉතින් මෙවැනි දවසක එක දිගට පන්දු යවනවා කියන්නේ මේ වගේ තන ලේසි වාස නැහැ. හොඳ ෆිසිකල් ෆිට්නස් අති විශිෂ්ටව තිබිය යුතුයි. පන්දු 72ක් තුළදී ලකුණු 58ක සම්බන්ධතාවයක්. ඒ දෙවන කඩුල්ල වෙනුවෙන් අපි විශේෂයෙන්ම සඳහන් කළ යුතුයි මේ තරඟ සංවිධානය කිරීමේදී ආදි ශිෂ්‍ය සංගම් සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරන පාසල් දෙකේම ඒක විදුහල්පතිවරුන්ගේත් ගුරුහරුකම් යටතේ අපි විශේෂයෙන් මතක් කරන්න ඕන ඒකාබද්ධ කමිටුවක් නැත්නම් ජොයින්ට් කමිටි එකක් මාර්ගයෙන් තමයි මේ සියලු කටයුතු සිදු කරන්නේ. ඉතින් මෙවර සත්කාරකත්වය මේ තරඟ දෙකේදීම තර්ස්ටන් විද්‍යාලය තමයි දරන්නේ. ඉතින් අනුව සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරනවා මේ ඒකාබද්ධ කමිටු නිලධාරී මහත්වරුන්. එවර කෙටි පන්දුවට පසුපාදේ ක්‍රීඩා කරන එක් ලකුණක් ලබා ගන්නවා පිටිකරුවන් දෙද ඉතා හොඳ කඩළු අතර දිවෑමක් ඒ සමග යෝන්ගේ 7 වන පන්දුවාරය ඒ වගේම තරගයේ 14 වන පන්දුවාරය නිමවට පත්වනවා. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 64යි එක් කඩුල්ලක් දැවි. Introducing Sri Lanka's biggest Google TV collection from Singa. Endless entertainment is now at your fingertips with many more options to explore. Millions of shows, movies and games, plus all your favorite streaming apps in one place. Choose from global brands and experience tomorrow's entertainment today with Google TV from Singa. ඉසිපතන විද්‍යාලය ලකුණු 64යි කඩුල්ලකට සෙත්රු සූදානම්. වර හරියාකාරී පිටේ දෙවටෙන්නේ නැහැ. කෙසේ වෙතත් එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා පිටිකරුවන් දෙදෙනා. රොජිත් රොඩ්රිගෝ තරමක් වේගයෙන් පන්දුවට පහර දීමට කැමැත්තක් දක්වන ක්‍රීඩකයා දවසේදී ඉතාමත් ඉවසිලිවන්තයි නිමක් ගොඩනගනවා. පන්දු 50ක් තුර ලකුණු 36ක්. ඒ වගේම ඔහුට අනගි සහායක් ලබා දෙනවා ඉසිපතන විද්‍යාලයේ වඩාත්ම බලාපොරොත්තු තබන ක්‍රීඩකයා තරුෂ්ක අශේල්. මෙන්න මේ ළඟ පන්දු ඉදිරියට බල පාරක් කෙල්ල කරනවා. අවස්ථාව හරියාකාරී පිටේ දෙවටුනේ නැහැ. කෙසේ වෙතත් ලකුණු 4යි. එම ලකුණු 4ත් එක්වන්නේ රුචිත් රොඩ්රිගෝගේ කිරුමට. ඔව් රුචිත ඒ අවස්ථාවේදී සීමා ඉදිරියට වැන් ඩ්‍රයිවර් උත්සාහය දරන්නේ පිටේ ඇතුල් කෙළවර යොදන පන්දුව ෆයිනල් එක දෙසින් යොමු වන්නේ. වාසනාවන්ත ලකුණු 4ක් කියන්නට පුළුවන්. කෙසේ වෙතත් ලකුණු ලබාගෙනම වැදගත් වෙන ලකුණු ලබාගෙන පිළිවෙල සෝ ක්‍රමය නෙමෙයි. දවස් අවසානයේ සියල්ලම ලකුණු. රුචිත් රොඩ්රිගෝ තම අර්ධ ශතකයට ලකුණු 10ක් මෙපිටින්. සෙත්රු සූදානම්. එවර ඉදිරිපාදයේ ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තරුක්ෂ අශේල් විශේෂයෙන්ම මේ වන විට ලකුණු 24යි. රුචිත රොඩ්රිගෝ ලකුණු 40යි. තරුෂ්ක අශේල්
තරමක් භයානක ප්‍රතිකරුවෙක්. මොකද අපි දැක්කා මහා ක්‍රිකට් තරගයේදී ශතකයක් ලබාගත් ක්‍රීඩකයා. මෙන්න මේක පන්දුයි පියවර කිහිපයක් ඉදිරියට පැන පාරක් එල්ල කරනවා. එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. ඒ වගේම ඔහුට නොදැවිනි අනිකාන්තයෙන් රුචිත් රොද්රිග් දෙවන ඉනිමේදී මහා තරගයේදී අර්ධ ශතකයක් ලබාගත් ක්‍රීඩකයා. වේගවත් අර්ධ ශතකයක් ලබා ගත්තා. ඔහු ලකුණු 82ක් පන්දු 97ක් තුල ලබා ගත්තා. ඔවුන් දෙදෙනා මේ වන විට කඩුල්ලේ රැඳී සිටිනවා. උඩ පන්දුවක් රැක ගන්නවා සමගම මෙතෙක් වෙලා ලකුණු අතර සිටි අශිල්ගේ ඉන්වනිමා වෙනවා. ලකුණු 24ක් ලැබ ලොෆ්ටඩ් ඔන් රේ පහරකට උත්සාහ දරුවේ ලොන් ඔන් ක්‍රීඩකයා සුරකිව තමා වෙත උඩ පන්දුව රැක ගන්නවා සමගම ලකුණු 70 දී දෙවන කඩුල්ල අහිමි වෙනවා ඉසිපතන විද්‍යාලය කණ්ඩායමට. මෙනෙහි පුනරූපණය තරුෂ්කා අශිල්ගේ පහසු උඩ පන්දුව ඒ අවස්ථාවේදී රැක ගන්නවා. ඒ අනුව තරුෂ්කා අශිල් ලකුණු 24කට ක්‍රීඩාගාරයට. තනුගොඩු පන්දුව රැක ගන්නේ සෙතුරේ පන්දුව කමුයි. Gold hair and body wash එක. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න Anchor drinking yogurt. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. Hey, have you heard about Z? ZZ. WeKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Chili chili rasa tomato mix ka hita kasanawa chili to rasa en kollo kello spice up venawa habun madina alutma maki savory rasaya chili to biscuits Match fun prima kottumi tiyanakam. නවක පිතිකරු වාස්ට්‍ය දෙවිගිය ක්‍රීඩකයා තරුෂ්කා අශිල් සිවතන විද්‍යාලය කණ්ඩායම ලකුණු 70යි කඩුළු 2කට. හොඳ සම්බන්ධතාවයක් තරුෂ්කා අශිල් සහ රුචිත් රොද්රිගෝ අතර ලකුණු 50කට එහා ලකුණු සම්බන්ධතාවයක් පවත්වාගෙන හිටියා. කෙසේ වෙතත් විශ්වාසය තබා සිටි පිතිකරු තරුෂ්කා අශිල් ගේ ඉදිමේ ආකාරයෙන් නිමවට පත්වනවා. හතලිස් වන සහෝදරයන්ගේ මහා එක්දින ක්‍රිකට් සංග්‍රාමයත් සමගයි ඔබ සම්බන්ධ වන්නේ ThePapare හරහා. මොහමඩ් අස්ජඩ් තරග 5ක් තුල ඉනිම් 3ක් තුලදී ලකුණු 53ක් ලබාගෙන තිබෙනවා. ඔහුගේ හොඳම ලකුණු විදිහට ලකුණු 49ක්. පිටිකරන සාමාන්‍ය ලකුණු 17.66. මොන ලකුණු සංඛ්‍යාව 49 තමයි ඔබ සඳහන් කරපාගෙන. අද මේ තරගයේදී ඒ වාර්තාව බෙදෙන නැති වුණොත් කණ්ඩායම වෙනුවෙන් මොනාරි යමක් කළ ක්‍රීඩකයෙක් හැටියට අපිට කතා කරන්න පුළුවන්. මේ වෙන විට ලකුණු 70යි ජයග්‍රාහී ඉලක්කය 252යි අවශ්‍ය කරන දල වේගය මෙතන සිට 5.2 බිඳුව දැන් පවත්වන්නේ 4.67යි. තනුක ප්‍රථම පන්දුව ලකුණක් කරා පැතිමාරු කරගන්නවා.
පන්දු අර 34යි පන්දු 5ක් තුල ලකුණු 181ක් අවශ්‍යයි. අද දවසේදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට මෙම මහා ක්‍රිකට් තරගයේ ජයග්‍රහණය කර 19 වෙනි වතාවටත් මෙම මහා ක්‍රිකට් තරගයේ ජයග්‍රහණය කිරීම සඳහා තනුක පරිවඩන තරග 11ක් තුලදී කඩලු 28ක් ලබාගෙන තිබෙනවා. ලකුණු 31කට කඩලු 5ක් තමයි ඔහුගේ හොඳම පන්දු යැවීමට සටහන් වන්නේ. මෙන්න ඊළඟ පන්දු පසුපාදයේ ආරක්ෂිත පහරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තර්ස්ටන් විද්‍යාලය සතු තවත් භයානක පන්දු යවන්නෙක් තනුක පලිහවඩන 13 සහෝදරයන්ගේ T20 සංග්‍රාමයේදී කඩලු 3ක් ලකුණු 16ක ලබාගත් ක්‍රීඩකයා. පසුපාදයේ පහර එක් ලකුණක් කරා වේගෙන් ප්‍රතිමාරු කර ගන්නවා. කෙසේ වෙතත් පන්දුව ඇදී යනවා 4 සීමාවට. දුර්වල පන්දු රැකීමක් අවස්ථාවේ. තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරා. මෙන්න එහි පුනරූපණය. තාමත් හොඳින් පන්දුව පිටතටගෙන පහර එල්ල කරන්නේ. මෙතන හොඳ උත්සාහයක් දරනවා. කෙසේ වෙතත් පන්දුව නතර කරගන්න. ලකුණු 4. එම ලකුණ අස්ජඩ්ගේ පිටෙන් වාර්තා වන්නේ. ලකුණු ලබාගෙන ආරම්භකනේ ලකුණු 4 සමගින්. හොඳ පන්දුව ආරක්ෂාකාරී පියවරක් 4 ඩිෆෙන්සිව් පහරක් ලකුණක් ලබා ගැනීමට උත්සාහයක් දරුවා සාර්ථක වන්නේ නැහැ. තමගේ සහාය පිටකරු රුචිත හරවා යවනවා ආෂාඩ් ඥානාන්විත ලෙසින්. විතරම විශාල නරඹන සංඛ්‍යාවක් පැමිණ නැති වුණත් තරගය අපේ පාපරේ සජීව විකාශනය සෑහෙන සංඛ්‍යාවක් නරඹන බව අපට දැනගන්න ලැබුණා. විශේෂයෙන් විදේශ රටවල සිටින අය අපට කතා කරා සමහර අවස්ථාවලදී අපි උන්ට ස්තුතිවන්ත වෙනවා. ලබා දෙන අපේ ප්‍රතිචාර පිළිබඳව ලැබෙන ප්‍රතිචාර අපි ඊටමත් අගය කොට සලකනවා. අස්චාට් ලකුණු 4ක් රුචිත ලකුණු 42ක්. එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්න. ඒ අනුව 16 වන පන්දුවාරය නිමා වන්නේ. සිවතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 75යි කඩලු 2. මේ ආකාරයෙන් තමයි මහා ක්‍රිකට් තරඟ පෙළ ගැසී තිබෙන්නේ. 23 අද පැවැත්වෙනවා. විශේෂයෙන්ම ලබන 23 වෙනිදා පැවැත්වෙනවා. Trinity St. Anthony's 122 සාන්ත ජෝසප් සාන්ත පීතර 2930 DS සෙනනායක විද්‍යාලය සමගින් මහානාම විද්‍යාලය 2930 මොරටු විද්‍යාලය ශ්‍රී සුමංගල තරගය 31 ශ්‍රී සුමංගල මොරටු විද්‍යාලය එක් දින තරගය 6 සෙන්ට් ජෝසප් සෙන්ට් පීටර්ස් එක් දින තරගය 7 ඒ වගේම අප්‍රේල් 21 DS සහ මහානාම 18 වන මලේ දේව සාන්තාන්තෝනි 7 වෙනිදා වරපන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මේ ආකාරයෙන් මහා ක්‍රිකට් මන්දර වපරේ කණ්ඩායමට සෑහෙන නිෂ්පාදන කණ්ඩායමට වෙන ගෙදරන්න හම්බෙන්නේ නැහැ. සමහරු ඊයේ මෙහෙ නැතුණලු. මහා ක්‍රිකට් තරග වාරයේ ඔබට ThePapare හරහා සමීප කිරීමට අප සූදානම් වී සිටිනවා. එන මේලාගේ තාමත් හොඳ පන්දුවක් කෙල්ලීමක් කරනවා. කෙසේ වෙතත් මිනිස්සුරු නිහඬයි. ක්‍රිකට් ක්‍රීඩාව කියන්නේ සෑහෙන කැපවීමෙන් කළ යුතු ක්‍රීඩාවක්. ඒක නිෂ්පාදන කණ්ඩායමට ආකාරයෙන් සෑහෙන කැපවීම කළ යුතුයි. මොකද ඒක තන වාඩි වෙලා ඉන්න වෙනවා. ඒකම සමහර අවස්ථාවලදී උගක් රෑ වෙනවා. මොකද මේ අපිට ලැබෙන මේ දසුන් මේ වගේ රූපවාහිනියේ ලැබෙන වයිට් පන්දුවක් රූපවාහිනියේ ලැබුණාට මේකට සැලසුම් සකස් කරන්න ඕන. මේ වයර් ක්‍රීඩා පිටිය වටා යොදවන්න ඕන. ඉතින් මේ ලේසි පාසු කාර්යයක් නෙමෙයි. සෙත්රු මෙන්න මේ ළඟ පන්දුව ආරක්ෂිත පාරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. සංස්කරණ කටයුතු, නිෂ්පාදන කටයුතු, රීප්ලේ මේ හැම දෙයක්ම සෑහෙන මානසිකයක් දරාගෙන තමයි කරන්නේ. අපේ කැමරා ශිල්පීන් මේ කර්කශක අවුව දරාගෙන උන් ඔගේ කාර්යභාරය ඉෂ්ට කරනවා. සමහරු අඩි ගණනක් උඩින් ඉන්නේ. සාමාන්‍ය ජීවිතේ නෙමෙයි. මේ අට්ටල නැගලා ඉන්නේ ඉඳා.
බැක්වර්ඩ් පොයින්ට් දෙසෙන් පන්දු යොමු කරන පිත්තේ මුණත හරවමින් කෙසේතත් එක ලකුණයි 77යි කඩු 2යි 17 වන පන්දුවාරය නිමා කරන තවත් එක පන්දුවයි රුචිත 42ක් ලබාගෙන දැන් ඉන්න ලබා ගන්න විනිසුරුගෙන් ආස්චාඩ් ලකුණු 6යි. එක් ලකුණක් කරා පැතිමාරු කරගන්නවා. යනුව 17 වන පන්දුවාරයයි ඒ නිමව දකින්නේ කොළඹ ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 79යි කඩුළු 2ක් දැවි. Heels Crest Naimeris sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන් වදින අලුත්ම මාකි සේවරි රසය chili biscuits ලකුණු 79 කඩලු 2යි පන්දු 17ක් අවසනදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම මෙවන විට පන්දුවට පහර දෙන ක්‍රීඩකයා රුචිත් රොඩ්රිගෝ පන්දු 56ක් තුල ලකුණු 43ක් ලබාගෙන තනුග සූදානම්. නැවතත් පසු පහදේ ලේට් කට් පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තනුග මේ ක්‍රියාත්මක කරන්නේ ඔහුගේ දෙවන පන්දුවාරයයි. ප්‍රථම පන්දුවාරයට ලකුණු 6ක් ලබා දුන්නා තනුග. රුචිත් රොඩ්රිගෝ සූදානම් පන්දුව පිළිගැනීම සඳහා. එවර ඉදිරියට පැන පහරක් එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකියාවක් තිබෙන්නේ. ඔව් දෙවි යනවා අපරීක්ෂාකාරී ලෙස ආස්ජඩ් මං හිතන්නේ මෙය සිදු නොවිය යුතුයි. කිසිසේත්ම අනුමත කර නොහැකි දෙවියාමක් ඒ අවස්ථාවේදී අපි බලමු එහි පුනරූපණය. මේ ආකාරයෙන් තමයි දෙවියම් සිදුුනේ. අවසන් මොහොතේදී පන්දු ගිලී යන පන්දුවකින් ක්‍රීඩකයාට දෙවන ලකුණත් උත්සාහ කරනවා. ඔවුන්ගේ සම්බන්ධතාවය ගිලී යනවා. දුවද්දී දැමකට හසු වෙනවා. අපි හැමදාමත් කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ never run on a misfield කියලා. කවදාත් පන්දුව අත හැරුණට පස්සේ දුවන්න උත්සාහ කරන්න එපා. එහි ඵල විපාක දැන් විඳිනවා ආස්චාඩ්. ආස්චාඩ් දෙවිය යන ලකුණු 6කට ප්‍රහාරාත්මකය 60යි. මම පොඩි කාලේ සරුංගලයක් යවන්න ගිහින් නූලෙන් බේරුනේ. නෑ වෙන්න බෑ. දවසක් බැලුමක් පුම්මන්න ගිහින් නෑ වෙන්න බෑ. කොව මොනවාද සීයේ? අපි ළඟ තියෙනවා කන්න පුළුවන් බීමකුයි බොන්න පුළුවන් කෑමකුයි. වෙන්න බෑ. නෑ වෙන්න පුළුවන්. ලංකාවේ පළවෙනි වතාවට කන්නයි බොන්නයි දෙකම එකම යෝගට් එකකින් ඇන්කර් නිව්ඩල් ෂේක් කන්න පුළුවන් බීමක් බොන්න පුළුවන් කෑමක්. ලකුණු 80යි කඩලු 3යි ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ආස්ටර්ගේ දෙවියාමත් සමගින් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම මේ වෙන විට අනවශ්‍ය පීඩනයක් තමා වෙත ළඟා කරගත්තා. නවක පිතිකරු මලීෂ සූදානම් පන්දුව පිළිගැනීම සඳහා මලීෂ විනිසුරුගෙන් ලබා ගන්නවා. සංගණනාකාර විචාරවරයා ඉන්න ලබා දෙන්නේ. ඒකම දැන් කවරම තර්ස්ටන් විද්‍යාලයේ ක්‍රීඩකයන් අවදි වී තිබෙන ආකාරයක් දිස්සෙන්නේ. තමත් අවශ්‍යම කරන අවස්ථාවේදී තුන්වන කඩුල්ල දවා ගන්නේ. නමුත් දැන් හොඳ මේ ක්‍රීඩකයන් දෙදෙනා හොඳ සම්බන්ධතාවක් ගොඩනැගෙන අධිරන් කළ යුතුයි. මොකද හතරවන කඩුල්ල වෙනුවෙන් හොඳ සම්බන්ධතාවක් ගොඩනගන්නට අවශ්‍යයි. මලීෂ සඳරුවන් තරග 6යි ඉනිම 4යි ලකුණු 46යි වැඩිම ලකුණු සංඛ්‍යාව ලකුණු 26යි. තමත් අවුරුදු 15ක් පමණයි මම හිතන්නේ ලාබාල ක්‍රීඩකයෙක්. මම හිතන්නේ ඔහුට විශාල වගකීමක් තිබෙනවා. මොකද අන්තයක සිටින්නේ හොඳින් පන්දුවට පහර දෙන ක්‍රීඩකයෙක් රුචිත් රොඩ්රිගෝ. ඔහුට සහයෝගය ලබා දිය යුතුයි. ඔහුගේ අන්තය ආරක්ෂා කරගෙන මම හිතන්නේ දැන් ඉසිපතන කණ්ඩායමේ පීඩනයෙන් මිදීමට නම් මේ පිතිකරුවන් දෙදෙනා පන්දුවර 10ක් හෝ 15ක් ක්‍රීඩා කර යුතුයි.
නිදලන්ට ආසන්න අවස්ථාවක් කෙසේ වෙතත් මේ නිදල්ලේ යාමට ඉඩ හරින අවස්ථාවේදී තමගේ කඩුල්ල කොතනද තිබෙන්නේ කියලා ඕෆ් ස්ටම්ප් එක කොතනද තියෙන්නේ කියලා මනසේ තියෙන්න ඕන අනිවාර්යෙන්. මෙන්න බලන්න පුනරුපණය. ඔව් ඥානාන්විත ආකාරයෙන් හෝ නිදලන්ට ඉඩ හරිනවා. අපි අද උදෑසන සිටම කිව්වා තනුගේ පලිහ වඩන කියන්නේ කෙතරම් තර්ජනාත්මක පන්දු යවන්නේක්ද කියලා. මෙන්න ඊළඟ පන්දුව එවරත් ඉතාමත් හොඳ පන්දුවක්. ඒ අනුව 18 වන පන්දුව අර නිමවනවා. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 80යි කඩලු 3ක් දැවි. He's gonna pop in and round the number. That nigga is sicker than ever. Six so udin ada number. Hot and spicy coffee cinema. Prima kutumi pantamai. Heels Crest Naimir's sausages, the bite that bites back. Isipathana College 80 for 3 after 18 overs. Rushit on 44. Malaysia yet to get off the mark. Isipathana College, they were sailing on smoothly at 70 for 1, but then Tarushka lost his wicket. That was a very poor stroke. Tarushka was batting really well. There was no need to go for that stroke for Tarushka, and as they say, one brings two most of the time, and Nasrat also departed. That was a needless run out for Isipathana College, because they tried to go for a second run during the misfield, and as they say, never run on misfield. Good afternoon, Malinda. Good afternoon, Laksisi. Isipathana College little bit trouble now. 80 for 3 in the 19th over. Asking rate 5.43. They're going with 4.36 runs per over. Sethu, who took the prize wicket off Tarushka Shell. The pair, they were building up a really good partnership, a partnership of 66 runs for the second wicket. Tarushka and Rushit. Rushit is still there, so Malaysia, he must make sure that he gives the support to Rushit. He must not get stuck in one end. He must not get himself into a corner here, Malaysia. He must make sure that he rotates the strike and gives the support to Rushit Rodrigo. Ruchit is on 44 now. 6 runs away from his 50. Side edge on that one. Moving on to leg side, just a single. This partnership is going to be really crucial. 3 down under 100, chasing to 100 and plus, not a easy task in this wicket. The required run rate is still 5.49 Malinda. It's really good for Isipathana, because they have managed to keep the required run rate below 6 at all times during the chase so far. So although they lost 2 wickets in quick succession, they must make sure that they continue to keep this required run rate in the same area. So that's the end of the 19th over. Isipathana College 81 for 3. එක කාලෙක ටීවී බලන මිනිසුන්ට හරි කරදර වුණා. ලොකු ටීවී ස්ටෑන්ඩ් වලට පොඩි ටීවී ආවා. ටීවී අහක බලා ගත්තා. මිනිස්සු ටීවී ගැන අදහස් හතෑරියා. ඉතින් මේ දැන් අරන් දෙන්නද? LED Full HD UHD Smart 32 ඉඳන් 55 මේ 65 වෙනකන් අඟල්. මේ දැන් ගන්න නම් යමු මාත් එක්ක සිංග. ඕනෑම මාදිලයක ඕනෑම ටීවී එකක් ටික ටික ගෙවන්න මේ දැන් අරගන්න. දිවෙන පුරා සිංග ශාඛාව වෙත එන්න. In comes Tanuka Palihavaddana, one of the leading spinners in this Thurstan bowling unit. Malinda, Rushit and Malaysia, as you feel, what should be their target? What sort of a score should they think about to be at the 30th over mark? Yes, of course. Just playing for the moment, and this partnership, it's going to be really crucial. Till the 30th over, they need to add to another 60 to 70 runs, taking his side to a good position. Till that 30th over, it's going to be really crucial. So Ruchit will be the key for Isipathana. And they should try to get to the 140 run mark at least,
at the 30th over. And to do that, Rojit Rodrigo needs to stay out there. He needs to bat deep. That's the main thing. Yesterday we saw Royal College falling just short of that target. That's because they didn't have a batter to go deep, to dig deep and stay out there and keep the other batters rotating around him. Shane Aberatne tried well, but he also departed. And after that, Royal College didn't have any momentum at all. So if Rojit Rodrigo departs now, the same thing will happen to Isipathana College. Left arm spinner against the right-handed batter. Tried to use his feet, but just at the end shifted his stroke to the late cut. A little smirk there for Thanugapal here. Probably he saw that Rojit was trying to go down the ground and shorten his length. Penultimate delivery of the 20th over. Goes for the defensive stroke again. Rojit Rodrigo needs to make sure that he doesn't lose his patience. He has been batting really well here. Can't afford to gift his wicket away to Thurstan College. He has settled in. He knows how the surface will behave now, Rojit Rodrigo. And almost the fourth wicket. Rojit Rodrigo going for the cut shot, but it was too closer to the off stump. Not the best of strokes there, but no harm done. 20th over done. Isipathana College 83 for 3. So when we talk about the March Madness, this is a very busy week for the Papare TV in the west, in the central province, in the southern province, in the north province. We have covered everything for all of you. Yesterday we had the Mustangs Trophy. Today we are having the Thurstan versus Isipathana encounter. And in the southern province we had the 119th lovers quarrel happening between Richmond and Mahinda. And in the central province we had the 105th Hill Country Battle of the Blues between Trinity and St. Anthony's. And up in the north we have the 13th Battle of the Hindus and the 21st one-day encounter between Jaffna Central and St. John's College Jaffna. So the Papare TV, we have covered all around Sri Lanka just for our spectators. So that's why we call ourselves the undisputed leaders when it comes to the sports category here in Sri Lanka. We take a lot of pride in bringing you all the live action from all around Sri Lanka, especially in the March Madness season, Malinda. Yes, of course, the Papare crew working hard to bring you the best of the live coverages all around the island. Set through in his fifth over, already pick up a wicket, given away just 14 runs. I just feel Rojit feeling some pressure now at the moment after losing that 2 quick wickets. Once again, the inside edge on that. 47 of 71. Isipathana College need 168 runs. Under 30 overs now. This time he's used his feet. Pushed down to long off. Just a single. Inching close to that 50-run mark. Rojit, as he is already settled, the most important role will be played by Malaysia. He needs to understand what he's doing at the moment. He's 7 off 1 at the moment, so he can take 5 to 6 deliveries more just to get settled in. But after that, he needs to make sure that he keeps the scoreboard moving. That will help Rojit, and that will play a huge part in the final result of this game. Once again, another dot ball to end the over. Another good over from Sethu Fernando. 21 overs completed. Isipathana College in reply, 85 for 3.
85-3 at the moment. Isipathana College. Beginning of the 22nd over. Ruchit Rodrigo playing the conditions really well at the moment. On 48. The run rate getting a bit low at the moment when they are batting against the spinners. Ruchit Rodrigo slowed down a tad bit after the loss of that third wicket, but he has the capability to play the catching up game, Malinda. So Isipathana, they won't mind him taking his time to get back into the groove after the end of that partnership with Tarushka and then the loss of Asjad's wicket. So it's Malaysia. That's why I said the Malaysia's role is very important here, because if you reminisce most of the matches, most of the match-winning knocks, there's always that supporting knock, and Malaysia needs to make sure that he plays that. The supporting role is as important as that main knock. So that's why Malaysia's role is very important, because if they can take them to somewhere around 160, 170 at least, they have their skipper Situka Gunaradhan to come as well. 4 dot balls on the trot from Thanuka Paliyavadana. Oh, that trap in front. Yes, it is. That's the end of Ruchit Rodrigo. This is brilliant bit of bowling from Thanuka Paliyavadana. Just going with the arm that occasion. Ruchit Rodrigo, that's the prize wicket for Thurstan College. Ball that quicker delivery, I believe, Thanuka Paliyavadana. He's an intelligent bowler, this young lad, the left arm spinner from Thurstan College. Trapped in front, the man in form, Ruchit Rodrigo. He departs for 48. Isipathana College under a lot of pressure, 85-4. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Heels Crest Naimeris sausages, the bite that bites back. Gold Wild. Unleash the wild in you. Kevin Samuel walks out of the middle. Ruchit Rodrigo falling 2 runs short of his 50. Kevin Samuel, 7 matches, just 22 runs, best of 16. He can play that long handle. The stats doesn't show much, but Kevin Samuel, he certainly has the capability to use the long handle, and that's what Isipathana needs at the moment. Someone to go out there and put the Thurstan College bowlers under pressure. But he needs to be careful here, because he's dealing with probably two of the best, probably one of the best combinations when it comes to the spin bowling game in Sri Lanka schools cricket, because I'm quite sure Vyas Theumika will also come in very shortly. He will come back to resume his spell quite shortly, because Thanuka Paliyavadana is getting in this groove quite nicely. A great delivery. And of the 22nd, Isipathana 85-4. Gold hair and body wash shaker. Big match fun, Prima Kottumi Tiyanaka.
set through. 5.1 overs, 1 for 15. This spin trio for Thurstan College, they're causing a lot of trouble to Isipathana. Very close once again, going for that late cut Malaysia. Not quite sure what he's trying to do because there's a slip field as well. A lot of dot balls are building up here for Isipathana College. Paliyawada bowled a wicket maiden recently and they are under immense pressure at the moment. This time Malaysia gets a run. He moves on to 2, facing 12 deliveries. Now Kevin back on strike against the off spinner. And also Malinda, you can see one mistake is enough to change the whole complexion of the game. Isipathana, they were 70 for 1. Tarushka Shell went for that stroke which was not needed at all at that phase of the game. And everything changed from that moment onwards. Isipathana, they have lost 3 wickets for 16 runs, including the 2 settled batters. Tarushka Shell departed first and Ruchit Rodrigo also got out. So that's why it's very important, especially when you're chasing in a 50-over game, to make sure that you continue the momentum. Another successful over from Sethu Fernando. 23 overs completed, 86 for 4. When it comes to March Madness 2024, Malinda, Anchor Newtail, they have been a huge part of our whole March Madness campaign. They have always been a part of the school's big match season. So one of their newest products, Malinda, the Anchor Newtail Shake. You don't have to choose between eating and drinking, because you can do both with Anchor Newtail Shake. So you can purchase it from anywhere in Sri Lanka. One of the newest products of Anchor Newtail. Paliyawada to continue. Now the required run rate, Malinda, when we started our stint here, it was around 5.7. Now it's 6.19. After those 3 wickets, it's a run rate dipping down to 3.71 as well. Now, to be honest, this is why I was a bit shocked when Isipathana College decided to bowl first on the surface, because Thurstan College, I do understand them wanting to bowl first, because I believe that their batting is really strong when they have the likes of Shanikya Deshapriya and Vyas Devmika batting in the middle order. But Isipathana College, they don't have that advantage. They don't have such experienced players in the middle who can hit a 6 anytime they want, because Shanikya is not a 6 hitter, but he's a very good striker of the ball who can hit 4s really well. He knows how to gap the ball really well. And Vyas Devmika, he's someone who has the capability to clear the boundaries quite easily. And Isipathana College, they don't have that luxury. So that's why I was a bit shocked when they decided to bowl first. Thurstan College, as I mentioned, they have the resources to opt for a chase here. But I think Isipathana, they should have batted first, I believe, and try to defend a total, because in this level, in schools cricket level, having a total on the board is always the advantage rather than trying to chase. This time another single. Singers did not help the cause at the moment. Run rate is creeping up at the moment. Asking rate 6.31. We are at the almost halfway mark of the innings. They need another 165 runs with 6 wickets in hand.
straight to the man at a point. So that's the end of another good over from Tanuka Paliyavadana. 24 overs completed. Isipathana College 87 for 4. It is my vision that wakes me up, not my alarm. I make mistakes, but I will never be defeated. My biggest competitor is myself. 5 account from Commercial Bank for the youth who think beyond limits. ලකුණු 87යි 1.4යි මලේසියා ලකුණු 3ක් කෙවින් තමත් ලකුණු ලබාගෙන ආරම්භ කළ නැහැ. නව පිටිකරුවන් දෙදෙනෙක් ක්‍රීඩා පිටියේ සිටින්නේ. ඔවුන්ට සෑහෙන වගකීමක් තියෙනවා කණ්ඩායමේ ජයග්‍රහණය කරා රැගෙන යන්නට හොඳ සම්බන්ධතාවයක් ගොඩනගිය යුතුයි. ඒ නිසා ඒ වගකීම ඔවුන් සතුයි. ඒ වගකීම තේරුම් ගැනීම තමයි ඔවුන් කළ යුත්තේ. දැන් අවදානම් පහරවල වලට යනවට වඩා පන්දු තෝරා බේරාගෙන ක්‍රීඩා පිටියේ රැඳී සිටීම ඉතාමත් වැදගත් ලසිත. අනිවාර්යයෙන්ම මලේසියා කියන්නේ අවුරුදු 15ක් වයසට ඉතාමත් මම හිතන්නේ යෝන් ක්‍රීඩකයෙක්. හැබැයි මම හිතන්නේ වයස අදාළ නැහැ ක්‍රිකට් ක්‍රීඩාවේදී. හැකියාව දස්කම් තමයි අවශ්‍ය. අනිවාර්යයෙන්ම මෙන්තර්සන් නායකයා සූදානම් පන්දුවේම සඳහා පස්පාදේ පහරක් ලකුණු ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. මලේසියාට සමහරවිට මතක් වෙනවා ඇති ඔහුගේ අතින් උඩපන්දු දෙකක් ගිලිහි ගියා. ඉනිම ආරම්භයේදීම තර්ස්ටන් විද්‍යාල කණ්ඩායමේ ආරම්භක පිටිකරුවා මුහුණ දුන් පළවෙනි පන්දුවම ඒ කියන්නේ ඉනිමේ තුන්වෙනි පන්දුවට ස්ලිප් ක්‍රීඩකයා හැටියට කටයුතු කරද්දී උඩපන්දුව ගිලිහි ගියා. රැග්ගත්තා නම් සමහරට තර්ස්ටන් විද්‍යාල කණ්ඩායම තරම පසු ගාමී තත්ත්වයට පත්වන්නට තිබුණා. නමුත් උන් ලකුණු 251ක් ලබා ගත්තා. ස්ට්‍රේට් ඩ්‍රයිව් පාර පන්දු ක්‍රීඩකයා නතර කර ගන්නවා. පන්දු යවන්නේ විහාස් නායකයා. ඒ ගිලිහි ගිය උඩපන්දු දෙකෙන් එක් උඩපන්දුවක් තනුජ රාජපක්ෂ ඔහු ලකුණු 27ක් ලබා ගත පන්දු 32දී. අනිත් ක්‍රීඩකයා දිනා ලිදුවර ඔහු ලකුණු 59ක් ලබා ගත්තා ඒ අවසරේ. උන් දෙදෙනාම උඩපන්දු ලබා දුන්නා නේ. දෙදෙනාම උඩපන්දු ලබා දුන්නා. අතරිය මලේසියා. අනිත් එක never run on a misfield කියලා අපි කතාවක් තියෙනවානේ. ඒ කියන්නේ දුවද්දී දේවයාමට හසුවන්නට තිබෙන අවස්ථාව වැඩි. අර පන්දු රකින්නෙකුට හරියාකාරව පන්දුව රැකගන්නට නොහැකි වුණොත් මොකද අපි හැම විටම බලන්න ඕන පන්දුව තියෙන්නේ පන්දු රකින්න ළඟ. ඔහුට ඉක්මනින් පන්දුවට එල්ල ගන්න පුළුවන්. මොකද යාර 22ක් දුවන්න ටිකක් අමාරුයි. හොඳයි පන්දුව අර 25ක් නිමයි ඉනිමේ අඩක් නිමයි 87යි කඩලු 4යි මලේසියා 3යි කෙවින් නෑ ලකුණු තාමත්. spicy fun vibe එකදී වර කරන්න beat එක remake කරන්න නැතෙන්න හදවත බවලා යන්න කින්නර fashion කරන්න fun කරන්න කොතුමි කික් කරන්න prima කොතුමි fun තමයි Heels Crest Naimir's sausages, the bite that bites back. cheer up කරමු හදවතින් prima කොතුමි big තානුක පළවෙනි ප්‍රථම පන්දුව ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. ඉදිරිපාදයේ ආරක්ෂිත පහර. තානුක පළවෙනි ක්‍රියාත්මක කරන්නේ ඔහුගේ 6 වන පන්දු වාරයේ. ඔහු මේ දක්වා ඔහු ක්‍රියාත්මක කරපු පන්දු වාර පහට ලකුණු 10ක් පමණයි ලබා දී තිබෙන්නේ. එක් කඩුල්ලකුත් ලබාගෙන. දෙවන පන්දුව. අරත් ඊටමතර හොඳ පන්දු යීමේ දත්තයක් යන්න පුළුවන්. පන්දු වාර 5යි පන්දු තමත් දෙකක් යවා ලකුණු 10ක් පමණක් ලබා දීම එක් දින තරගයකදී විශේෂ සීමිත පන්දු වාර තරගයකදී ඊටමත් හොඳ පන්දු වීම. රුචිත රොඩ්රිගෝ ලකුණු 48කට අවසන් පිටිකරුවරට දෙවි ගියේ. ඔහුගේ ආද්‍ය ශතකයේ පෙනිපෙන ඉහළින්ම පන්දු එල්ල කරනවා. උඩ පන්දුවක් කැඩේ රැගෙනීමට ක්‍රීඩකයන් දෙදෙනෙක් දී වෙනවා. වැරදි ක්‍රීඩකයා තමයි උඩ පන්දුවට ආවේ. ඊටමත් පාසෙන් උඩ පන්දුව රැගෙනීමට තිබුණු ක්‍රීඩකයා දිවාවත් උන්ගේ සම්බන්ධතාවය කමියුනිකේෂන් ලැප් එකක් නිසා උඩ පන්දුව කියලා යන පන්දු යවෝ ක්‍රීඩකයා දුවගෙන ආවා පිටුපසට තනුකර. නමුත් පස්සට දුවගෙන ඇවිල්ලා උඩ පන්දුව රැගෙන ඒතර ලේසි පාසු කාර්යයක් නෙමෙයි. ඉදිරියට ආවල් ඒ අවස්ථාවේ මිඩ් ඕෆ් පන්දු රැගෙන සිටි ක්‍රීඩකයා මේ පන්දු යවෝ ක්‍රීඩකයා
ඔව් පන්දුව පසුපස දිව යනවා. නමුත් ඒ අවස්ථාවේදී උඩ පන්දුව රැකගෙන දෙන අංක 15 තනුජට කතා කරන්න තිබුණ හයියෙන්. ඒ කඩුල්ල දවා ගත්තා නම් ඉසිපතන කණ්ඩායමට සෑහෙන ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිදු වෙනවා. මේ උඩ පන්දු රැක ගැනීම සඳහා තාක්ෂණය ඉතාමත් වැදගත්. හැම විටම කියන්නේ උඩ පන්දුව යද්දී කවුද රැකගන්නේ කියලා තෝරාගත යුතුයි. තාක්ෂණය ඉතාමත් වැදගත්. පන්දුව දෙස බලා සිටිය යුතුයි. හයියෙන් කෑ ගහනකොට මයින් මම උඩ පන්දුව රැක ගන්නවා මගේ හැරි කියලා. ඒතර අනික් ක්‍රීඩකයෝ ඈත් වෙනවා. දැන් අර අවස්ථාවේ මිඩ් ඕෆ් ක්‍රීඩකයාට තනුජට තිබුණා කියන්න මම ගන්න නේද මයින් කියලා. මොකද සෑහෙන අමාරුයි පන්දුව යව ක්‍රීඩක තනුකට දුවගෙන ඇවිල්ලා පස්සෙන් පස්සට දුවගෙන ගිහලා පන්දුව රැකගෙන මෙතන එහෙම රැකගතන ජාත්‍යන්තර මට්ටමේ රැක ගැනීම කිය යුතුයි. ලකුණු 90යි. ලකුණු 91යි. කඩලු 4යි. ඒ වගේම කෙවින් සැමුවෙල් මේ වන විට මම හිතන්නේ කඩුල්ලේ රැඳී සිටින පිතිකරු. ඔහුට විශාල වගකීමක් තිබෙනවා දවසේදී මේ එනිම ගොඩනැගීම සඳහා. අනිවාර්යයෙන්ම සෑහෙන වගකීමක් දැන් මොවුන් දෙදෙනාට මේ ලැබුණ අවස්ථාවෙන් ප්‍රයෝජන ගත යුතුයි. දැන් මේ පිතිකරුවන් දෙදෙනාම දැන් ඒ පන්දු අරේ නිමයි 26ක් නිමයි පන්දු අර 91යි කඩලු 4යි. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. Cheer up කරමු අදවතින් ප්‍රීමා කොත්තුමිය. Big match fun ප්‍රීමා කොත්තුමිය තියනකම්. Chili රස ටොමැටෝ මික්ස් එක හිත කස්සනවා. චිලිට රසයෙන් කොල්ල කෙල්ල ටික ස්පයිස් අප් වෙනවා. හඳුන්වදින අලුත්ම මාකි සේවරි රසය චිලි ටොබිස්කට්ස්. දැන් ක්‍රිකට් ක්‍රීඩාවේ හැම දෙයක්ම තාක්ෂණය අනුව කළ යුතුයි. උඩ පන්දු රැක ගැනීම, කඩුළු අතර දිව යාම, පන්දු යැවීම, පන්දුට පහර එල්ල කිරීම, එක මිනිස්සුන්ගේ කාර්යභාරයත් එයත් එක්තරා තාක්ෂණයක්. ඒ වුණොත් එක කණ්ඩායමක්. ඉතින් මේ කණ්ඩායම් 3ක් ක්‍රීඩා පිටියේ තරඟ කරනවා. කණ්ඩායම් 2යි තරඟ කරන්නේ එක කණ්ඩායමක් තීරණය කරනවා. කරන දේවල් හරිද වැරදිද පායන දෙසින් ග්ලාන්ස් කරමින් ලකුණු ලබා ගන්නවා. 4 සීමාව දැන් පසු කරනවා. ලකුණු 4ක් එකතු වෙනවා. ඒ ලකුණු 4 සමගින් මලිෂගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 8ක් දක්වා ඉහළ යනවා. දැන් මුල් ලකුණු සංඛ්‍යාව 95යි. මෙන්න හිපුන් රූපනේ පිටිය තුල තාක්ෂණය වගේම තමයි 4 සීමාවෙන් මෙහා පැත්තේ තාක්ෂණය ඇති තමත් වැදගත්. පපරේ ThePapare හරහා නවීනම තාක්ෂණය උපයෝගී කරගනිමින් මේ මහා ක්‍රිකට් තරග සියල්ලම වගේ අපි විශාල තරග සංඛ්‍යාවක් මේ වන විට ඔබ වෙත රැගෙන ඇවිත් තිබෙනවා. ඒ වගේම දිගටම ආරාධනා කරනවා මහා ක්‍රිකට් තරග සමය ඒ විනෝදේ විඳ ගන්න අපිත් සමගින් සම්බන්ධ වෙන්න කියලා. අනිවාර්යයෙන්ම අපට ලැබෙන දැන් අපට ලැබෙන ප්‍රතිචාර අනුව මේ පපරේ නිෂ්පාදනය නැත්නම් මේ සජීවීකරණ රූප ජාත්‍යන්තර මට්ටමේ රූප හා සමානයි කියලා බොහෝ දෙනෙක් කියන එකව දත්තයන් ලබා දීම ඉතාමත් වැදගත්. එයත් ඉතාමත් තාක්ෂණානුකූලව හොඳට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන් ආකාරයෙන් මේ P2 කියලා සඳහන් වෙන 26 දෙකට එහා පැත්තෙන් ඒ පවර් ප්ලේ දෙවෙනි කොටස ක්‍රියාත්මක කරන්නේ ජාත්‍යන්තර තරඟවලත් මේ ආකාරයෙන්මයි. එකම පිටිකරුවා පන්දුවට පහර දෙන පිටිකරුවාට ඊතලයක් තියෙනවා. ඊට පස්සේ අවසාන පන්දු 18 ලබාගත් ලකුණු සංඛ්‍යාව සටහන් වෙනවා. ලබාගත යුතු වේගය මෙතන සිට ලබා ගන්න වේගය හැමදේම ඉතාමත් වැදගත්. මම හිතනවා නිෂ්පාදන කණ්ඩායමට අපේ ප්‍රණාමය පුද කර යුතුයි. මොකද විස්තර විචාර කරනවා තමත් පහසුයි මේ වගේ දත්තයන් ලැබෙනවා නම් ජාත්‍යන්තර මට්ටමේ නිෂ්පාදන කණ්ඩායමක් ඉන්නවා ThePapare.com සමගින් අපිට ලැබෙනවා ප්‍රතිචාර පිටරටවල සිට ඕස්ට්‍රේලියාව සිට අපිට දුරගමන ඇමතුම් කීපයක් ලැබුණා. ඒකම එංගලන්තයේ සිට දුරගමන ඇමතුම් කීපයක් ලැබුණා. දැන් ඕස්ට්‍රේලියාවේ රෑවි ගෙන යන වෙලාව. දෙවුන් නිදි වරාගෙන දැන් මේ තමගේ පාසල තරඟ කරන තරඟ නරඹනවා. ඉදිරිපාදයේ ආරක්ෂිත පාරක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. තර්ස්ටන් විද්‍යාල නායක විහස්තේවමික පන්දු යමින් සිටින්නේ ඔහුගේ 4 වන පන්දු වාරයයි ක්‍රියාත්මක කරන්නේ. මේ වන විට ඔහු ලකුණු 21ක් ලබා දී තිබෙනවා. මෙන්න 5 වන පන්දුව. එවරත් හොඳ පන්දුවක් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. පන්දුවට පහර දෙමින් සිටින්නේ කෙවින් සැමුවෙල්ස්. පන්දු 11ක් තුලදී ලකුණු 3ක් ලබාගෙන සිටිනවා. තරමක් අත්දැකීම් සහිත ක්‍රීඩකයෙක්. ඒ වගේම යවුන් ක්‍රීඩකයා මලීෂ අනික් කාන්තයෙන් දැන් අනසක පතුරුණ ආකාරය දිස්වන්නේ තර්ස්ටන් විද්‍යාලයේ පන්දු රකින්නන්
ලකුණු 96යි කඩුළු 4යි පන්දුවාර 27ක් නිමාව සටහන් වී තිබෙනවා. මලිෂ 9යි කෙවින් 3යි. Heels Crest Naimiri sausages. The bite that bite. කිරි අතර සුපිරි රස. ඉසිපතන විද්‍යාලය කණ්ඩායම ලකුණු 96යි කඩලු 4කට පන්දුවාර 27ක් අවසන්. තවත් පන්දුවාර 23ක් පමණයි තිබෙන්නේ. මම හිතන්නේ ඔවුන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය තරමක් වැඩි කරගත යුතුයි අද දවසේදී ජයග්‍රහණයක් කරා මෙම තරගය කැඳවාගෙන යනවා නම් කඩලු ආරක්ෂා කරගන්නවා වගේම මම හිතන්නේ ලකුණු ලබා ගැනීමේ වේගය පිළිබඳවද සැලකිලිමත් විය යුතුයි පිටියේ සිටින පිටිකරුවන් දෙදෙනා. මෙන්න රචින්ත සූදානම් ඔහුගේ දෙවන පන්දුවාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා. ඔව්දාගේ පියවර මනමින් සලකුණු කරගන්න ආකාරය දිස්වන්නේ විශේෂයෙන් මතක් කළ යුතුයි. තරගයේ විනිසුරන්නට කටයුතු කරන ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරන්ගේ සංගමේ පළමු පෙළ විනිසුරන් දෙදෙනෙක් ඒකම පෝල්ටස් පන්දුව ග්ලන්ස් කරනවා අවස්ථාවේදී වයිල් ලෙග් දෙසින් පන්දුවරක් ගන්නවා ලොං ලෙග් ගිහි පන්දුරක විසින ක්‍රීඩකයා. තරගයේ විනිසුරන් ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරන්ගේ සංගමේ පළමු පෙළ විනිසුරන් දෙදෙනෙක් ඒකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මුල් පෙළෙන් විනිසුරන් දෙදෙනෙක් අසංක නානායකර සමගින් සිසිර ප්‍රබෝධ් ඒකම සත්‍යජිත් විතරණ ඔහුත් ඒ ආකාරයෙන්මයි අද අතිරේක විනිසුරට කටයුතු කරන එකම වයි නිශාන්ත කුමාර මහින්ද විද්‍යාලයේ ගුරුතුමන් අද තරග කොමසාරිස්ට කටයුතු කරන ඊයේ දිනේදී රිච්මන්ඩ් මහින්ද මැච් එකේ ඉන්නද අනිවාර්යයෙන් අද හෝල් ක්‍රීඩාංගනේ ඊයේ ජාලු ජාත්‍යන්තර ක්‍රීඩාම් පිටියේ ඒ තමයි කැපවීම හෙට ඉස්කෝලේ මදනේ නිශාන්ත කුමාර වයස අවුරුදු 19 පාල ක්‍රිකට් බාර ලේකම්වරයා පාසල් ක්‍රිකට් සංගමයේ හොඳ පන්දුවක් එකම මේ පාසල් ක්‍රිකට් සංගමය සෑහෙන කාර්යභාරයක් ඉෂ්ට කරනවා. ඒකට අනුපමය සහායක් ලබා දෙන ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන අපි ඒක ගැන තොරන් කළ යුතුයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ යටිතල පහසුකම් ලබා දෙනවා පාසල් වලට. ඒකම අවශ්‍ය කරන උපකරණ ලබා දෙනවා. විශේෂයෙන්ම පළමු පෙළ සඳහා අවුරුදු 19 පාසලට පන්දු ලබා දෙනවා. මේ පන්දු ලබා දීමත් පන්දු සෑහෙන හොඳ පන්දු ලබා දෙන්නේ අර මොකද තත්වෙන් බාල පන්දු නෙමෙයි. අපි හැම විටම කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාව වෙනුවෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන දක්වන සහයෝගය අපි අගය කළ යුතුයි. විශේෂයෙන්ම අවුරුදු 15 15 17 15 එකම 19 15 සංචිත පිටුවා තිබෙනවා. එකම අන්තර් දිස්ත්‍රික්ක මට්ටමේ තරග පවත්වනවා. අන්තර් පළාත් මට්ටමේ තරග පවත්වනවා. එකම ශ්‍රී ලංකාව කොටස් 4කට බෙදලා තිනවා පළාත් මට්ටමේ දිස්ත්‍රික් කීපයක් එකතු කරලා. විශේෂයෙන් බස්නාහිර පළාත් ක්‍රිකට් සංගමය මධ්‍යම පළාත් ක්‍රිකට් සංගමය උතුරු නැගෙනහිර ක්‍රිකට් සංගමය දකුණු පළාත් ක්‍රිකට් සංගමය ප්‍රවීණයන් රැසක් නියෝජනය කරන අපි ඔවුන් කරන සේවය අගය කළ යුතුයි. මොකද කාටත් විවේචන තියෙනවා කාගෙත් හොඳ ගොඩක් තියෙනවා වැරදි නැත්තේත් නෑ. ඉතින් කාටත් ජීවිතේ හැටියෙම තමයි. අපි වෙනුනුත් තන සමාජලට විශ්ව විචාරයේ ඉඳලා තමයි අපිට හොඳ සාධනීය විවේචනත් ලැබෙනවා. ඉතින් මේ හැමදේම අපි පිළිගත යුතුයි. මොකද කවුරු හරි කෙනෙක් කාට හරි පහර ගහලා සන්තෝෂ වෙනවා නම් ඒකත් එක්තරා සතුටක් ඕල් ලබන. හොඳයි. ලකුණු 99යි කඩලු 4යි. දැන් 99න් බේරලා ඉන්නවා ඉසිපතන විද්‍යාලය කණ්ඩායම. අපි බලමු. මලේෂ ලකුණු 11යි කෙවින් ලකුණු 4යි. මට මතකයි මොරටු විද්‍යාලයේ එක්තරා පිටිකරුවෙක් හිටියා හොඳ දක්ෂ පිටිකරුවෙක්. උඩ අපේ MIC රාජ් ෆර්නැන්ඩෝ මහත්තයා කියලා ගියා. පොඩ එළියට යනවා 100ක් ගහලා තියන්න ඕන කියලා අද තරගේ. ඔය තරම දක්ෂ පිටිකරුවෙක්. එකම 28 වෙනි පන්දුවාරේ නිම අපි ළඟ පන්දුවාරේ ඒ කතාව ඉවර කරමු. මලේෂ 11යි කෙවින් 4යි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. ඉසිපතන විද්‍යාලය ලකුණු 99 කඩලු 4ක් දැවි මෙවන විට පන්දුවාර 28ක් අවසන්.
එකවර කතාව ඉවර ගන්නම්. එතකොට ඔහු එකවරම කිව්වා අද සර් කිව්වා අද ලකුණු 100ක් ශතකයක් ලබා ගන්න යුතුයි. හරි සර් කිව්වා. සර් පැය 4-5කට පස්සේ ආවා. එලා අර පිටිකරෙන් ඒවා ලකුණු කීයක් ගත්තද? 99න් බේරුණේ සර් කිව්වා. හොඳයිනේ. නෑ සර් එකයි ගැහුවේ. 99න් තමයි ශතකේ බේරලා තියෙන්නේ. ඒක තමයි ඔහු දුන්න උත්තරය. හොඳයි. මලිෂ 11යි කෙවින් ලකුණු 4යි. හොඳ දක්ෂ පන්දු රැකීමක්. ලකුණු 99යි කෙවින් 4යි. දැන් අවශ්‍ය කරන ඉලක්කය ලකුණු 153ක් ජයග්‍රහණය සඳහා ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට පන්දු 21යි පන්දු 4ක් ඒ සඳහා ඉතුරු තිබෙනවා. ඉදිරියට පැන පහර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් නැහැ. නැවතත් තර්ස්ටන් විද්‍යාලය කණ්ඩායමේ නායක විහස් තේමක පන්දුවේ මේ වගකීම ඉටු කරනවා. තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් තර්ස්ටන් විද්‍යාලය සාර්ථකයි දවසේදී පන්දු යැවීමෙන්. ඉසිපතන විද්‍යාලය කණ්ඩායමට ඉඩක් ලබා දෙන්නේම නැහැ. ස්ථාවර වන්නත් දවසේදී මෙම ඉනිම තුල එකම සාමාන්‍යයෙන් අපි දන්නවා කඩුල්ල මුවා කිරීමේ වරද ක්‍රිකට් ක්‍රීඩාවේ 36 වෙනි නීතිය උල්ලංඝනය කිරීම. එෙහිදී විනිසුරුවන් මනෝමයෙන් ප්‍රශ්න 5කට පිළිතුරු සපයා ගත යුතුයි. ඒක තමයි නෝ බෝල් පන්දු මෙවර පෙරළ ස්වීප් පහර කෙල්ල කරනවා ලකුණු 4යි. දැන් ලකුණු 100 සීමාව අපසු කරන ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම මලීෂ ලකුණු 15ක් දක්වා හෙළනවා. 103යි කඩුළු 4යි. විශේෂයෙන්ම අපි කතා කරමින් සිටියේ මේ කඩුල්ල මුවා කිරීමේ වරදට මෙන්න ඒ පුනරූපණය එතමත් හොඳින් පන්දුව තෝරා බැලන පායින පැත්තෙන පන්දුවටයි පහර එල්ල කරන්නේ. විනිසුරු තීරණය කළ යුතුයි කඩුල්ල මුවා කිරීමේ වරදට නෝබෝල් පන්දුවද නැද්ද පළවෙනි ප්‍රශ්නය. පන්දුවේ පතිතය කොතනද? ඕෆ් ස්ටම්ප් එකට එළියද නැත්නම් අඟල් 9 අතර කඩුළු 3 අතර පරතරයේද? ඊළඟට ප්‍රශ්න තමයි එහෙම වුණා නම් ඉදිරියට යන්නේ පන්දුව ශරීරය වදිනකොට ඇඟේ පිත්තේ වදිනකොට පිත්ත අල්ලන් ඉන්න අතේ වදිනවද? ඊළඟ ප්‍රශ්නේ තමයි පිත්ත නීති අනුකූල කෙල්ල කරා නම් අඟල් 9 අතර පරතරය වදිනවද? ඊළඟ ප්‍රශ්නේ තමයි පස්වෙනි ප්‍රශ්නේ තමයි කඩුල්ලේ වදිනවද ඇඟේ වදුන්නේ නැත්නම් ඉතින් මේ ප්‍රශ්න පහට පිළිතුරු සපයා ගත යුතුයි. සෑහෙන බේරුනේ පන්දුර 29ක් නෙමෙයි ලකුණු 103යි කඩුළු 4යි. Heels Crest 9 sausages. The bite that bites back. ඔබ නැවතත් තර්ස්ටන් ඉසිපතන 44 වන සහෝදරයන්ගේ එක් දින ක්‍රිකට් තරගය සමගයි සම්බන්ධ වන්නේ ThePapare හරහා. මේ වෙනුවට ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 103යි කඩලු 4ක් දැවි ක්‍රියාත්මක වන්නේ දිනේ ඉසිපතනින් මේ 30 වන පන්දු වාරේ. අවදානම් පාරක් වාසනාවට මෙන් පිත්තේ වැඩි කඩුල්ල වෙත යොමුනේ නැහැ. ඒ අතර වාරයේදී වෙන පුනරූපණය ඔමතන්නේ පන්දුව ඔහුගේ දර්ශනයෙන් ඉවත් කරගෙන පහර එල්ල කරේ. මලේෂිය ලකුණු 15ක් කෙවින් ලකුණු 4ක්. කෙවින් දැන් 17 වන පන්දුවටයි මුහුණ දෙන්නේ. ඔව් විනිසුරු නතර කරනවා පන්දුව යවන්න කිසියම් බාධාවක් නිසා. දැන් නැවත සෝදානම්. ඒක පන්දුව පොයින්ට් දෙසට ලකුණක් නැහැ. තවත් පන්දු 130කට අඩු ප්‍රමාණයක් තිබෙන්නේ. ලකුණු 140. අපි අපිට සවන් දෙන අපේ මිතුරන් ප්‍රේක්ෂකයින් අවස්ථා තියෙන ඔවුන්ගේ මහා තරග ක්‍රිකට් පමණක් නෙවෙයි ඕනම දෙයක් සජීවී විකාශනය ගෙනෙන්නට පපරේ සමග සම්බන්ධ වෙලා අන්තර්ජාලයෙන් ඕනම කෙනෙක්ව සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන සහ ඊමේල් ලිපිනයන් සියල්ලම තියෙනවා. ඔබට අවශ්‍ය නම් ඔබගේ තරගය සජීවීව ගෙනෙන්නට එකම ඩයලොග් TV ඔස්සේ මේ තරගය සජීවීව යනවා. එන්න බොහෝ දෙනෙකුට තරග නරඹන්න හැකියාව තියෙනවා. ලංකාවේ පමණක් නෙවෙයි ලෝකේ පුරා විසිරී සිටින ප්‍රේක්ෂකයන්ට හොඳ අවස්ථාවක් ලබා දෙන අපේ තරුණ නිෂ්පාදක කණ්ඩායමක්. තවත් ලකුණු 148ක් අවශ්‍යයි. කඩලු 6ක් අතටිව ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම පන්දුවට පහර දෙන්නේ. පන්දු කීයද? ඉක්මනට පන්දු 123ක්. හොඳයි. ගණන් දන්නවා. ගණන් මොකද ඉස්කෝලේ ඉසිපතන නේ? ඉසිපතන විද්‍යාලය ආශිෂ්‍ය ලසිත් මම බැලුවේ චක්කරේ හරියට ගියයිද කියලා. බොහොම දක්ෂයි. ඩ්‍රයිව් පහරක් ලකුණක් ලබා ගන්න අවකාශ නැහැ. තවත් පන්දු දෙකක් ඉතර තිබුණා. විනිසුරන් සංඥා කීපයක් ලබා දෙනවා. තරගෙ විනිශ්චය කරද්දී පන්දු 3 මාක් කරනවා.
පන්දු දෙක ලබා ගන්නවා. අවසන් පන්දු ලබා ගන්නේ අපේ ලකුණු සටහන් කරන මහතුරුන්ගෙන්. ලෝකෙටම එය හඳුන්වා දුන්නේ ශ්‍රී ලංකාවේ ලකුණු සටහන් කරුවන්. අපි අත් අගය කළ යුතුයි. විශේෂයෙන්ම ශ්‍රී ලංකා ලකුණු සටහන් කරුවන්ගේ සංගමය තමයි ජාත්‍යන්තර තරඟවල පවා ලකුණු සටහන් කිරීමේ කාර්යය නිරතලා ඉන්නේ. ලේට් කට් පහර එක් ලකුණක් කරා ප්‍රතිමාරු කරගන්නවා. ඉසිපතන විද්‍යාලය කණ්ඩායම ලකුණු 105යි කඩලු 4කට 29 වන පන්දුවාරයේ 29ක් අවසන් 30 වන පන්දුවාරයේ අවසන් පන්දුව රචින්ත සූදානම්. කෙවින් සැමුවෙල් සූදානම් පන්දුව පිළිගන්න. පරක්කෙල්ල කරන ඔය අවස්ථාවෙත් පිටේ දැවටෙන්නේ නැහැ අනුව. පන්දුවර 30ක් අවසන් ඉසිපතන විද්‍යාලය කණ්ඩායම ලකුණු 105යි කඩලු 4කට. Gold hair and body wash shaker. Hey, have you heard about Z? ZZ. We KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the digital youth account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. 30 overs done. Isipathana 105 for 4. Take you through the next 6 overs. I have Dishane alongside me. Good evening, Dishane. Where do you see this game heading? Good evening, Reshwan. Isipathana College had a good start for their innings of the match. They had a run rate over 4 for about 20 overs into this game, but now the pace of the game has been got a bit slow. Now it's Vishwa Dhananjaya into the attack for Thurstan College. Malisha is on strike now. Isipathana College 105 for 4 after 30 overs, final 20 overs to go. And Isipathana College need 147 runs to get the victory of this game. I think it's Thurstan College's game to lose here. 147 in this last 20 overs. They have to go required run rate of 7.35. That's a big mountain to climb. Likes of Malisha and Kevin Samuel will have to bat out of their skin if they are to get to that 252 and get the bet of Thurstan College. Thurstan College have been good in the bowling. They have been disciplined, giving anything away freely. Malisha and Kevin needs to build up this partnership, Reshwan, as they are in a very crucial situation of this match. Yes, not only to build this partnership, they need to get quick runs. They need a boundary at least every over and rotate that single so that required run rate can come down to at least 6 or 5.5 per over. Right now, as you see the bowling card, the pick of the bowlers have been Yovun. He's been brilliant, and the left arm spinner Tanuga. They are in the wicket columns, both very economical and not giving anything away. There you see Tanuga Palyawadana. He's been brilliant with his left arm spin, and that opening bowler Yovun. He's been consistent with his line and length, not giving anything away. Vishwa is applying pressure to the Isipathana batsmen, as that should be done from their end. Beautifully struck. A beautiful boundary by Malisha. And a very crucial boundary in the over. And a much needed run, as we spoke, over the point fielder.
no chance as that tickles away for a boundary. Beautiful batting by Malaysia. That should be done from the Isipathana end. They need to get those loose balls into their account, score those boundaries, get the rotation done, and put the scoreboard pressure on Thurstan as they head into the most crucial part of this game. Swing and a miss, but fortunately they will get a run due to the misfield of the keeper. Was there a nick in it? Shanikya ThePapare looked in some sort of disappointment after not being able to get hold of that cricket ball, but nevertheless, Isipathana College, it's been a good over for them. They have had the boundary and got a couple of singles as well, so they are ticking out that scoreboard. They will want to continue this for at least the next 10 to 15 overs. Swing and a miss and an appeal from Vishwa and the wicket keeper Shanikya ThePapare as the 31st over comes to an end as Isipathana College 112 for 4. Keel's crest 9 minutes past. Look no further than Keel's crest 9 minutes past. Exclusively launching for the big match season. The ultimate companion for every cricket enthusiast. The mood for a bite to spice up your hangout or a party or even a cricket game. Keel's Chinese sausages is the ideal to pair up your occasions. I think if I get a hold of that, no one can stop me dishing, because those bites are quite the bite. That's a fact we all know, Rishwan. No one can hold you back from that spicy 9 minutes sausages. We are 31 overs done. Isipathana College 112 for 4. Malaysia is on strike for Rachinta from Thurstan. Isipathana College needs 140 runs more from 19 overs, and Rachinta once again into the attack for Thurstan College. Isipathana, they will want the likes of Kevin Samuel to let loose. They will want him to go for some big hits. And once again, it's a nice evening out here in the Oval grounds. We're heading into a nice final hooray of this Battle of the Brothers. Once again, straight down to the long off region for a single. Scoreboard is being ticking here. Rachinta is applying more pressure on the Isipathana batsman. That what should they do at this moment? The current run rate is decreasing heavily from Isipathana. Down the ground into the boundary. What a powerful strike by Malaysia. Took that loose ball onto their account. Beautifully struck down the ground. Another boundary. So boundaries keep on to come. Forward Isipathana comes down the track, and there was no stopping that. It was hit too straight, hit smoothly down the ground. Isipathana College has 13 boundaries in their scorecard and 1-6 at the moment. They need to put more boundaries, more fours and more sixes to their account heading into this game, because they are way more behind the required run rate at the moment. Malaysia is on strike now for the last ball of Rachinta's spell. Down the leg side. Good sharp work coming in from the keeper Shanikya ThePapare behind the wickets. Extra ball to be bowled in this over.
work from the keeper. But that would have tickled away for a boundary. 6 wide so far from the ball inside Thurstan. Pretty good compared to the Isipathana bowling throughout their innings. 32 overs done. Isipathana College 119 runs for 4. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Five account from Commercial Bank for the youth who think beyond limits. Malisha on strike. Got that single of that last over. 120 for 4 in 32 overs. We are 32 overs done in this second half of the game. Vishwa is on the attack now for Thurstan. The required run rate is more than 7 runs per over, which is quite impossible to get in a match like this in the school edition. But we'll see. We never know what will happen in a game like this. Desperate single there. Kevin Samuel, he can hit the big ones. Isipathana College camp will expect him to go big. It's now or never for them. That required run rate creeping over 7.35. So once again down the leg side, wide called. Vishwa has slightly been on the expensive side for Thurstan. Just a 4.1 overs, 25 runs conceded. These two need to build up a solid partnership for Isipathana to get more stable in this situation, as they are running towards the most essential part of the game. 130 runs to chase from 17.5 overs. Vishwa on the attack. And he's gone. Kevin Samuel gives away his wicket. Beautifully bowled by Vishwa. What a strike. Breakthrough for Thurstan College. You hit, you miss, I hit. Coming in from Vishwa. Goes for a big one. And castles. And that's the end of Kevin Samuel, as he walks back to the pavilion for 7 of 24 deliveries. And Isipathana College, half of their side back in the hut, 122 for 5. Gold Wild. Unleash the wild in you. Hey, have you heard about Z? ZZ. KYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Much needed dismissal for Thurstan College at this moment of the game. Kevin Samuel departs for 7 runs for a ball from Vishwa of Thurstan College. He gets his first wicket, and that was an important wicket for the Thurstan College, getting the set batsman. Yes, Dishane. The players take drinks. Match as of now. Isipathana College won the toss, put in Thurstan College to bat. Thurstan College took that really well and ended on 251 for 9.
having 3 half centurions in that innings. Vyas Devmika skipper 65 of 74, Dinal 59 of 69, and the skipper from last year Shanikya Deshapriya 50 of 48. The pick of the bowlers for Isipathana was skipper Situka Gunawardana 3 for 30, and Chanul 3 for 49, and Silva Kader 1 for 48. And Isipathana College currently 32.2 overs, 122 for 5. Top scores from Ruchit, the opener, 48 of 77. Couldn't pounce on a big one. And Malisha currently 29, not out after facing 47 deliveries. And Tarush Kashal, centurion from the 61st Battle of the Brothers, 24 of 32. Couldn't pounce on a big one here. A pick of the bowlers, a wicket piece for Tanuga, Setru and Yavun. Isipathana College need 130 runs in 17.4 overs. Ashwan, we definitely should talk about the Ruchit's inning. For Isipathana, he just missed his half century. He was the foundation of that inning. He built up the partnership. He brought the run rate over 4 per over at this game. Now we have the new batsman Ranvir Senaratne, who has played 8 matches and scored 64 runs, has an average of 12.8 and a best score of 90, and he is just 15 years old. A very young age coming into this limited over encounter and gaining that experience that he needs to move along in his cricketing career. The young man well and surely will be in some pressure here. His side backpedaling, and Thurstan College right on top here. Sure, if there was a win predictor, it would be 75% towards Thurstan College. Isipathana College has 5 wickets on one hand and 17.3 overs on the other hand to score 130 runs. We'll see what they will do, how they will execute their plan accordingly to this situation right now. Current run rate is 3.8. The required run rate is 7.3. They have a long way to go. And a new batsman along with Malisha, the set batsman. Let's see how they will build up this partnership. They need to build up this partnership as they are going into a crucial stage of the game. Last wicket, Kevin Samuel got bowled by Vishwa for 7 runs. Malisha will have to speak to the young Ranmit and get him off strike, because Malisha will have to do the major striking in this game if they are to win this game. Definitely, Rashwan. The communication should be on point at this part of the game. Malisha should talk to Ranmit how to handle this situation, because he's very young, playing at the age of 15 for his team, playing the big match, the limited over encounter for his college. That's the spirit of Battle of the Brothers. Thurstan College and Isipathana College both together celebrating this moment. That's the spirit we want to see in these big matches, as once again Vishwa beating that outside edge. A close one. Bowling well, keeping it in one line, troubling the batsman. He's trying to find some movement. Ball is around 16 to 17 overs old. Trying to create some headache on the Isipathana batsman. That was a really close call, Rishwan. That should have been gone, but unfortunately for Thurstan, he didn't hit the bat. 33 overs are done. Isipathana College 123 for 5.
1, 2, 3, 4, 5 out of the batsmen back in the pavilion. Isipathana College really backs against the wall here. Required run rate creeping up to 8 runs per over. Currently at 7.59. Suddenly it becomes a T20 game for Isipathana. Have much firepower to come. So a lot will depend on Malisha. And Ranmit will have to support him. And back into the attack, Yovun Silva. Impressive today. 7 overs. 1 for 24. Quite impressive. With his economy as well. Just 3.43. What a shot by Malisha to the first ball of Yoon. Over the mid-on and mid-off fielders for a boundary. Brilliantly executed. Let's look at the replay again. Straight down the ground. Beautiful strike by Malisha. That's what Isipathana need at this moment to capitalize on those balls and get those fours going. First ball of this over. It's been hammered for a boundary. So Isipathana College will want to pounce on this. They will want to go big in this 34th over. Once again following up that boundary with a single. So that scoreboard will keep on ticking for Isipathana. But Ranmit should rotate that strike and give it to Malisha because he is in good nick. 34-49. Ranmit yet to get off the mark after facing 4 deliveries. Malisha tried to push for 2. Sneaky work coming in from the side umpire as well. Slight nutmeg. Nutmeg himself rather. Good batting by Malisha. Getting that boundary and rotating the strike afterwards. Trying to reduce the scoreboard pressure and Ranmit is off his mark now. Good batting by both batsmen of Isipathana College. Trying to get the loose ball and trying to rotate the strike to release the scoreboard pressure from his team and from them. But they have a lot to do in the coming overs. They have a lot to chase in a limited number of overs. We have almost 16 overs to go. Isipathana College has scored 14 boundaries and 1 6. Again to the long off for a single. Rotating the strike perfectly. Yovan Silva is under pressure now. A dot ball will decrease his pressure for a bit. But let's see how this will go. Once again, targeting that leg side field for the singles, the Isipathana batsman. It's been a good over coming in from Isipathana College's point of view. Since that boundary, that first delivery, they have rotated that strike well. Last ball of the over. Swing and a miss. And a huge appeal from Yovan Silva. But the umpire stays silent. And that's the end of the 34th over. Isipathana College 131 for 5. Isipathana College will have to work really hard in this game to win it, and the upcoming fixtures in this Dialog Big Match season. Next up we have 23rd of March 42nd limited overs encounter between Trinity College and St. Anthony's College, and
22nd and 23rd of March, 90th Battle of the Saints happening at SSC between St. Joseph's and St. Peter's. And then 29th and 30th of March, we have Battle of the Goals happening at SSC. Then 29th and 30th of March, it's the 72nd Battle of the Goals in Moratuwa. And 31st March, the limited overs encounter between Sri Sumangala College Moratuwa and Maha College Moratuwa happening. So games coming thick and fast during this Dialog big match season. Once again starting with that over off with a bounce, left alone, well, keeping the eyes on the ball till the end. Ranmith, good cricket all around. Quite the packed schedule of cricket coming up this end. All the action will be on the Papare. You can enjoy the games. Once again, that's very harsh bouncer coming in from Vishwa to young Ranmith. Too quick to pull it. And this will test the young man's ability. Sure, he's a future prospect for the school from Havelock Park. Thurstan bowlers are attacking on Ranmith, knowing that he is very young and his inexperience will be a disadvantage for him. But nevertheless, he will gain the experience that he needs moving along in his cricketing career. His confidence and his ability to play in a situation like this will do a great job in the coming future. But yet, so far in this game, Thurstan bowlers are mainly focusing on Ranmith to get that wicket, trying to bowl that short ball and increase his pressure. All the big match fever will be brought to you by the Papare, the #1 sports channel in Sri Lanka, as they have been covering up most of the big matches around Sri Lanka at this stage. It's been a quiet over. Seen 5 dot deliveries on the trot. And now it's not the time for Isipathana to go runless for 5 straight deliveries. Thurstan on the other hand, tightening the screws, not giving anything away, as Vishwa running in for his last delivery. And he finishes it off with a wicket. And what an over for Vishwa. Top of that brilliant over. He ends it with a wicket, with a breakthrough for Thurstan College. And goes fishing outside off stump. Was not the ball to drive. Was too wide. As the 6th wicket falls, as young Ranmith walks back to the pavilion. 2 for 2 after facing 12 deliveries. The ball Vishwa caught Shanik as Isipathana College in deep trouble, 131 for 6. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits. Big match fun, Prima Kottumi Tiyanaka.
about Z? ZZ. VKYC. Easy. Mobile banking. Crazy. Education loans and salary advances. Amazing. Introducing the Digital Youth Account. NDBZ. NDBZ from NDB Bank. The future is banking on us. Thurstan College right on top. 15 overs to go. A massive mountain to climb before Isipathana. Thurstan College just need another 4 wickets to win this game. As a new batsman comes to the middle, Chanul Dinod, left-hander. Just the 3 innings, 21 runs. Not much of stats to talk about. Best score of 14. So Thurstan College will want to wrap things up quickly. Yet to get the big wicket of Malaysia, who's been holding the key for Isipathana. 35 of 51 deliveries. As Tanuga Palyawadana has been blocked back into the attack for his third spell, I think so. As the required run rate creeping over 8 runs per over. Tanuga Palyawadana 1 for 14 in 6 overs, so he's been excellent with the ball. Last wicket was Ranvit Senaratne, the youngster who was out for 2 runs after facing 12 bowls. And we should talk about that over Reshwan because it was perfectly executed by Vishwa, putting many variations as possible and getting that man that they needed from his last ball. Now Malaysia is facing, coming down the track, but he gets only a single. Now the required run rate is more than 8 per over. They are in big trouble now. They need to get those boundaries going, and Malaysia should work on with Chanul, the new batsman, as they have almost 14 overs to play with 4 wickets in hand. Tanuga bowling his third ball of his over. Malaysia will have to be aggressive here from here on. He showed some intent. The earlier ball he faced against Tanuga Palyawadana. Try to come down the track. That's Palyawadana. Once again trying to come down the track. Tanuga sees it and he drops it a bit short. So good bowling from Palyawadana. Continuing his good work from his first spell. Also we should mention about batting of Malaysia, trying to rotate the strike as much as possible and get those runs on the board to decrease their scoreboard pressure and apply more attack on the bowler side. And that was just short of the fielder, just missed the catch. It's not the best of shot selections by the new batsman. He needs to stay there for a bit and try to build up that partnership with Malaysia. Malaysia is on strike now to face the last ball of Tanuga's spell. And a dot ball to end the 36th as Isipathana College 135 for 6. Heels Crest Naimiri sausages, the bite that bites back. Chili chili rasa tomato mix එක හිත කස්සනවා chilliට රසයෙන් කොල්ල කෙල්ල ටික spice up වෙනවා හඳුන්වදින අලුත්ම මාකි සෙවරි රසය chili biscuits.
ලකුණු 252ක ජයග්‍රාහී ඉලක්කයක් හබා යන ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම පන්දුර 36ක් අවසානයේ ලකුණු 135යි කඩලු 6ක් දැවි. තරමක අපහසු තත්ත්වයක යොමු පසුවන්නේ තවත් ලකුණු 117ක් අවශ්‍යයි පන්දු 84ක් තුළ. ඒසි පහසු ඉලක්කයක් නොවේ පන්දුවාරයකට 8.36ක ලකුණු ලබා ගැනීම දලවේගයක් මෙතෙන් සිට රඳවා ගත යුතුයි. මාත් සමගින් සිටින තාරුක ජයරංග. තාරුක සුබ සන්ධ්‍යාවක්. සුබ සන්ධ්‍යාවක් මලින්ද. පන්දුවාර 14ක් තුළ ලකුණු 117ක් ලබා ගත යුතුයි තරගයේ ජයග්‍රහණය කිරීමට. ඉසිපතන කණ්ඩායමේ කඩලු 6ක් දැවි අවසන් එකම ලකුණු අතර සිටින පිටකරුවා මලීෂ පන්දු 55කට මුළු ලකුණු 34ක් ලබා තිබෙනවා. විශ්ව සූදානම් පන්දුවාරය ක්‍රියාත්මක කිරීමට ඒවර ඉතාමත් හොඳ පන්දුවක් කෙටි පන්දුවක් පිටකරුවා ආක්‍රමණය කර පන්දුවක් ආරක්ෂාකාරී පාරක් මගින් එක් ලකුණකට පමණ සීමා වෙනවා. එකතු වන්නේ 136 වන ලකුණ. ඉවර මලි චනුල් බලාපොරොත්තු නොවූ බවුන්ස් පන්දුවක් තමයි විශ්ව ධනංජය විසින් යොමු කරනු ලැබුවේ. විශ්ව ධනංජය අතදී ඉතාමත් හොඳින් පන්දු යවුවා. මේ දක්වා පන්දුර 6කුත් එක් පන්දුවක් තුළ ලකුණු 27කට කඩලු දෙකක් දවා ගැනීමට සමත්කම් දක්වලා තිබෙනවා. මලේසියා දැන් සූදානම් පන්දුර පුහුණු දීමට පන්දු 55කින් යොදවී ලකුණු 37ක් ලබාගෙන ඉසිපතන කණ්ඩායමේ සියලු බලාපොරොත්තු රැඳී තිබෙන්නේ මලීෂගේ නිම මතයි. මලීෂ දැන් තරමක් ආක්‍රමණශීලීව ක්‍රීඩා කළ යුතුයි. එවරත් කෙටි පන්දුවකට ෆුල් පහරක් කෙල්ල කිරීම උත්සාහ කළා. නමුත් පිත්තේ හරියට දවටා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ප්‍රතිඵලය නිලකුණු පන්දුවක්. විශේෂ ඉසිපතන ආරම්භක පිතිකරුවන් මුල් කඩුව ලකුණු 4කට දැවී යමින් පස්සේ අර්ධශතක සමරතාවයක් ගොඩනැගුණා. නමුත් ඉන් අනතුරුව ඉක්මනින්ම කඩුව 3ක් පමණ බිඳවැටීමෙන් පසු තමයි ඔවුන්ගේ මේ ඉලක්කය හඹා යාම ගමන සෑහෙන්න වලකාලීමට තර්ස්ටන් පන්දු යවන්නට හැකියාව ලැබුණා. අනිවාර්යෙන් මලින්ද තරුස්ක අසල්ගේ දැවී යමින් පසු ඉසිපතන කණ්ඩායම තරමක් අඩපණ වීමක් දක්නට ලැබුණා. එවර පන්දුව තර්ඩ් මෑන් ක්‍රීඩකයා ආරක් වෙනමින් බාර කරනුවට එක් ලකුණයි. නැවතත් බවුන්ස් පන්දුවක් තමයි උත්සාහ කළේ. පෙරතරම් ඉපිලීමක් තිබුණේ නැහැ පන්දුවේ. විස යොමු කර පන්දු තුනම කෙටි පන්දුව පිටිකලුවා ආක්‍රමණය කරමින් පන්දු යවනවා. ඔහු පිටිකරුවාට ආරාධනා කරනවා එක් අනවශ්‍ය පහරක් එල්ල කරමින් තමන්ගේ කඩුල්ල පූජා කිරීමට. පිටිකරුවන්ට දැන් කඩුල්ලේ රැඳී සීමට හැකියාවක් නැහැ. ඔහුම් පාරවල් එල්ල කළ යුතුයි මෙම තරගයේ ජයග්‍රහණයක් බලාපොරොත්තු වෙනවා නම්. මෙතෙන් සිට සෑම පන්දුවාරයකටම පාසා 4 පාරක් සහ 6 පාරක් ලබා ගත යුතුයි. 8.5යි 2යි අවශ්‍ය කරන ලකුණු ලබා ගැනීමේ දලවේගය. ඉවර පන්දුව තර්මන් කලාපෙට යොමු කරමින් එක් ලකුණක් ලබා ගන්නවා. නැවතත් මලීෂ පිටිකන අන්තය ලබා ගන්නවා. මෙතෙන් සිට මලීෂ පිටිකන අන්තය ලබා ගැනීම සෑහෙන වැදගත් වෙනවා. මේ ලකුණු 252ක ඉලක්කය හඹා යෑමේදී තවත් කඩුළු 4ක් පමණ යටතේ තිබෙන්නේ. අනිවාර්යෙන් මලින්ද චනුල් තමන්ගේ කාර්යභාරය නිවැරදිව ඉටු කරනවා. ඔහු සෑම් පන්දුවට මේක ලකුණක් ලබාගෙන මලීෂට පිටිකන් අන්තය ලබා දෙනවා. මලීෂ ලකුණු අතර සිටින පිටිකරුවා ඔහු වටයි දැන් ඉසිපතන ඉනිම නිර්මාණය වන්නේ. තව පන්දුවාර 13යි පන්දු දෙකක් අවසාන ලකුණු 114ක් ලබා ගත යුතුයි. පහසු ඉලක්කයක් නෙවෙයි. එවරත් හොඳ පන්දුවක් විශ්ව ඉතාමත් හොඳින් පන්දු යොමු කරනවා. ඉතා ආක්‍රමණශීලී ලෙස පන්දියම සිදු කරනවා. අපි ආරම්භයේ සිට දුටුවා ඔහු ඉතාමත් හොඳින් පන්දු යවුවා. ඔහු දැඩි පීඩනයක් එල්ල කරන මේ ඉසිපතන ක්‍රීඩකයන්ට. විශේෂයෙන්ම තර්ස්ටන් දක පන්දු යවන්නට එරෙහිව මැද පන්දුවාරවලදී ඔවුන්ට ඉනිම හසුරුවා ගැනීමට ඒ තත්ත්වයන් පාලනය කිරීමට අපොහොසත් වීම තමයි අපට දක්නට ලැබුණේ මේ ඉසිපතන ඉනිම බිඳවැටීම සම්බන්ධව. විශ්ව සූදානම්සිය පන්දුවාරය අවසන් පන්දු යොමු කිරීමට එවර විශාල පහරකට උත්සාහ කරන්නේ නමුත් පිටේ පිටතාග්‍රය දැවෙන පන්දුව තර්මන් කලාපයට යදී යන්නේ. තවත් එක් ලකුණක් කිරීමට එක් ආසු වෙද්දී 37 වන පන්දුවාරයේ නිමාව දකිනවා ඉසිපතන විද්‍යාලය. ලකුණු 139යි කඩලු 6ක් දැවි. I study not just to change myself, but to make a change. Everyone's end point is my starting point. Vibe account from Commercial Bank for the youth who think beyond limits.
තනුග පළේ වඩන පන්දුවම සඳහා නැවත වතාවක් කැඳවුම් ලැබ තිබෙන්නේ. පන්දුර 7කදී ලකුණු 18කට එක් කඩොල දබා ගැනීමට සමත් වුණා. තමත් හොදින් අදනේදී ඔහුගේ පන්දුවම දියත් කිරීමට සමත් වුණා. මේ තරග වාරයේ පුරාවටම තනුග පළේ වඩනි තමත් හොදින් වමත පාදක පන්දුවේ තමත් හොඳ මෙහෙයක් කණ්ඩායමට ලබා දීමට සමත් වුණා. ඒකුත් එක් දින තරගාවලියේ වැඩිම කඩුලාභය වටපත් වුණා මා නිවැරදි නම්. අනිවාර්යෙන් මලින්ද ඔව් ඊටාම පාලනයකින් යුතුව සේ පන්දුවේම යොමු කරනවා. ඔව් ඉඩ ලබා දෙන්නේ නැහැ පහසුවෙන් ලකුණු ලැස් කිරීම ක්‍රීඩකයන්ට. ඒවර ඉදිරියට පැන වේගවත් පහරක් කැල්ල කරනවා. නමුත් කල්යල් මැදීම තරම් සාර්ථක නැහැ. තවත් එක් ලකුණක් මලිස එක්කන්නේ මලිසගේ 40 වන ලකුණ. මලිස ක්‍රමයෙන් තමන්ගේ අර්ධ ශතකයට ළඟා වෙනවා. නමුත් ඔහුගෙන් දැන් මීට වඩා ආක්‍රමණශීලී ප්‍රතිකරණ විලාසයක් දැකගත යුතුයි මෙම තරගයේ ප්‍රතිඵලයක් ලබා ගැනීමට ඉසිපතනයට වාසදායී ලෙක. විශේෂයෙන්ම 40 වන පන්දුවාරයෙන් පස්සේ යාරති හේසීමාවෙන් නෙපිට පන්දු රකින්නන් 5 දෙනෙක් රැඳවිය යුතුයි. එය ලේසි පහසු වන්නේ නැහැ මේ පිටිකරුවන් යුගලයට ලකුණු ලබා ගැනීමට නම් නැවතත් ස්වීප් කිරීමක් කරන ඉක්මන් ලකුණක් වෙනුවෙන් පිටිකරුවන් යුගලයේ පැති මාරු කර ගන්නවා. 40 වන පන්දුවාරය දක්වා තවදුරටත් පන්දු රකින්නන් 4 දෙනෙක් යාරති හේසීමාවෙන් එපිට රැඳවීමේ අවස්ථාවක් තිබෙනවා. ඉතින් මේ පන්දු රකින්නන් 4 දෙනා අතරට පන්දු යොමු කරමින් ලකුණු ලබා ගැනීමට උන්ට එතරම් අවස්ථාවක් උදා වුණේ නැහැ මේ මැද පන්දුවාරවලදී. ඉතින් 41 වන පන්දුවාරයේ සිට අවසන් පන්දුවාර 10 තුල ඔවුන්ට එතරම් ලේසි පහසු වන්නේ නැහැ මේ ලකුණු හඹා යෑම. ඒව රිවර්ස් ස්වීප් පහරට උත්සාහ කරේ නමුත් පන්දුව පිටේ දවටා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. තවත් නිලකුළු පන්දුවක් තනුග පලිහඩන් ඉදිරියේ සටහන් වෙනවා. උමලින්ද 40 වෙනි පන්දුවාරයෙන් පසු ක්‍රීඩකයන් 5 දෙනෙක් 4 සීමාසනදී වෙති. මේ පුනරුපණය ඉතාමත් හොඳ පන්දුවක්. එවර පන්දුව කෙලින්ම කඩුල්ලේ දැවටෙන්නේ තනුග පලිය වඩන නැවත වතාවක් ක්‍රියාත්මකයි. තර්ස්ටන් විද්‍යාලය වෙනුවෙන් තමන්ගේ දෙවන කඩුල්ල පිට දමීමට සමත් වෙනවා. මෙතෙක් වෙලා තමන්ට හොඳින් පන්දුවට පහර දෙමින් සිටි මලීෂ සඳරුවන්ගේ කඩුල්ලයි ඔහු ඒ ආකාරයෙන් දබාගන්නේ. අප අද දිනේ පුරාවටම දැක්ක තාරුක ඔහු කඩුල්ල කෙලින් තමයි පන්දු යොමු කරනු ලැබුවේ. ඒ අවසරයෙන් ඔහු මීට පෙර කඩුල්ල මුවා කිරීම වරදකට හසු කර ගැනීමට සමත් වුණා. තවත් පිටිකරුවෙක් දැන් මලීෂගේ කඩුල්ලත් ඔහු දබා ගැනීමට සමත් වෙනවා. මලීෂ් සඳරුවන් ඉතාම හොඳ ඉනිමක් ක්‍රීඩා කරා පන්දු 62 තුල ලකුණු 40කට ඔහුගේ ඉනිම නිමා කිරීම තනුග පළු වෙන සමත් වුණා. ඉසිපතන කණ්ඩායම ලකුණු 147යි කඩලු 7යි. Gold hair and body wash එක. කිරි අතර සුපිරි රස. නිකම් බොරුවට රිස්ක් එකක් ගන්නේ ඇයි? NDB නියොස් තියෙද්දි රිස්ක් එකක් නැතුව කික් එකේ ෆන් ට්‍රාන්ස්ෆර්ස් කරන්න වගේම චිල් එකේ බිල්ස් පේ කරන්න. Chili chili rasa tomato mix එක හිත කස්සනවා. chilliට රසයෙන් කොල්ල කෙල්ලට ස්පයිස් අප් වෙනවා. හඳුන්වදින අලුත්ම මාකි සෙවරි රසය චිලි ඩොබිස්කට්. ලකුණු 252ක ජයග්‍රහය ඉලක්කයක් හමා යන ඉසිපතන කණ්ඩායම මේවන්ට කඩලු 7ක් දැවි ලකුණු 147ක් පමණ ලබා දීපෙන්නේ. දැන් කණ්ඩායම් නායකයා පිටට පැමිණ තිබුණා සිතුක ගොඩවදන තරග 8කදී ඉනිම් 4කදී පමණයි පිටිකරණයෙන් දාගීමට අවස්ථාවක් ලැබී තිබෙන ලකුණු 36ක් පමණයි ලබාගෙන තිබෙන. ඉහළම ලකුණු සංඛ්‍යාවනක වේ ලකුණු 17ක් සාමාන්‍ය 18ක් 52.32ක පිටිකරණ සාමාන්‍යයක් ඔහුගේ තත්ත්වයට අන්තර්ගත වී තිබෙනවා. ඒව ආරක්ෂාකාරී පහරක් ලකුණකට අවසරයක් නැහැ. තවමත් ලකුණු සංඛ්‍යාව 147 වෙනි තිබෙන්නේ. තනුක පලිහාවට ඉතාමත් හොඳ පන්දුවාරයක් යොමු කරමින් සිටින්නේ. ඔව් දිගින් දිගටම පෙන්눔 කරා ඔහුගේ පිටිකරුවන් පාලනය කරන බව. මෙම පන්දුවාරයේ දවා ගැනීමට පෙර පන්දුව ෆුල් ලෙන්ත් පන්දුවක් යොමු කරේ. ඉන්පසුව තරමක වේගයක් සහිත කෙටි පන්දුවක් යොමු කරමින් මලිස දවා ගත්තා. නැවතත් ආරක්ෂාකාරී පහරක් එල්ල කරන්නේ සමගින් තවත් සාර්ථක පන්දුවාරයක නිමාව 38 වන්නයි ඒ ලෙස නිමා වන්නේ. ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 141යි කඩලු 7ක් දැවි. Gold Wild. Unleash the wild in you. රසී තිරෙන මික්ස් බෙරි රසයෙන් කන්න බැරි බඩගින්නට බොන්න ඇන්කර් ඩ්‍රින්කින් යෝගට්. Cheer up කරමු අද තින් ක්‍රීම කොක්තුමියා. Big Mac
match fun ප්‍රීමා කොත්තුමේ තියනකම්. පන්දු 38ක් අවසානයේ ඉසිපතන කණ්ඩායම ලකුණු 147යි කඩලු 7යි ජයග්‍රහී ඉලක්කය ලකුණු 252ක ඉලක්කයක් වුන් හමා යන්නේ. මතවේ ක්‍රීඩා කරන චානුල් පන්දු 5කට මුහුණ දෙමින් ලකුණු 5යි සිතුක තාමත් පන්දු 2කට පමණයි මුහුණ දුන්නේ කිසිදු ලකුණක් ලබා ගැනීමට හැකියාවක් නැහැ. තවසර ක්‍රීඩකයා මෙම තරගයේ ජයග්‍රහණයට තාමත් ආසන්නයේ සිටින මලින්ද ඔවුන් සතුව ප්‍රබල පන්දුවේ බලයෙන් සිටිනවා. ජාත්‍යන්තර තරග අත්දැකීම් තියෙන විහස් කණ්ඩායම් නායකයා ඔහුගේ අත්දැකීම් ඉතාම වටිනා මේ කණ්ඩායමට ඒ වගේම තනුග පලිය වඩන ඒක මේ පන්දු ආර ක්‍රියාත්මක කරන විශ්ව ඉතාමත් හොඳින් පන්දුවේ සිටින්නේ. එවර කැටි පන්දුව ආරක්ෂාකාරය පිළිගන්නවා ලකුණකට අවසරයක් නැහැ. තවත් පන්දු 71ක් තුල ලකුණු 111ක් අවශ්‍යයි තරගයේ ජයග්‍රහණය වෙනුවෙන් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමට දන්නම් සෑහෙන ජයග්‍රහණමාවතින් බැහැරව තමයි ඔවුන් මේ තරගය තුළ රැඳී සිටින්නේ. කඩලු 3ක් අතීතව තවත් ලකුණු 111ක් ලබා ගත යුතුයි. අවශ්‍ය කරන ලකුණු ලබා ගැනීමේ දල වේගය 9.38ක්. අපස් ලකුණු වේගය 10 දක්වා ඉතාම ආසන්න වී තිබෙන්නේ. මෙම පන්දු යවන්නන්ට එරෙහිව එවරත් පන්දුව කෙලින් මේ කඩුල්ලේ දැවටෙනවා. චනුල්ගේ ඉනිම අවසන් වෙනවා. විශ්ව තමන්ගේ තෙවන කඩුල්ල දවා ගන්නවා ඒ අයුරින්. තවත් හොඳින් පන්දුවම සිදු කරන විශ්ව ධනංජය අද පස්වරුවේ තමන්ගේ තුන්වන කඩුල්ලයි දබා ගැනීමට සමත් වන්නේ. කෙලිම පන්දුව කඩුල්ලේ වද්දා ගනිමින් පන්දු ආර 7යි පන්දු 2ක් තුල ලකුණු 30කට කඩුළු 3ක් දබා ගැනීමට සමත් වනවා. මේ චනුල් දිනෝත්ගේ කඩුල්ලේ පුනරූපණය. වේගවත් පහරකට උත්සාහ කරේ නම් පන්දුවේ ඔහු සිතූ තරම් ඉපිලීමක් තිබුණේ නැහැ. ඒ අවසරයෙන් චනුල්ගේ ඉනිම ලකුණු 5කට සීමා වෙනවා. පන්දු 7කට මුහුණ දෙමින් විශ්ව තමන්ගේ තෙවන කඩ ලබා ගද්දී ඉසිපතන කණ්ඩායමේ 8 වන කඩ බිඳ වැටෙනවා ලකුණු 141ක්ද පවතිද්දී. Heels Crest Naimeris sausages, the bite that bites back. Big match fun ප්‍රීමා කොත්තුමේ තියනකම්. නාවක ප්‍රතිකරුවා සෙල්ව කදේර් අංක 10 ප්‍රතිකරුවා ලෙස පිටට පැමිණ තිබෙන්නේ. දැන් නම් මේ පසුපෙළ ප්‍රතිකරුවන්ට සෑහෙන පීඩනයක් යොමු වෙලා තිබෙනවා. ඒත් එක්කම නායක සිතුක ගුණවර්ධන තවමත් පන්දු 2කට පමණයි මුහුණ දී තිබෙන්නේ. ඉතින් සෑහෙන බරක් ඔහුට කරට ගැනීමට සිදුව තිබෙනවා. නමුත් ජයග්‍රහී ඉලක්කයෙන් සෑහෙන පසුපසයි ඔහු රැඳී සිටින්නේ. සෙල්ල කදිර අබිලේශ්වරන් තරග 3කදී එක්කිනෙමක් පමණයි ක්‍රීඩා කිරීමට අවස්ථාව ලැබී තිබෙන. පිටිකන්නේ දායක වීමට අවස්ථාව ලැබී තිබෙන්නේ. ලකුණු 1ක් තමයි ඔහු එහිදී ලබාතා කරගෙන තිබෙන්නේ. තමත වයස අවුරුදු 16ක යවුන් ක්‍රීඩකයෙක්. ඉතින් ඔහුට අවුරුදු 3ක් ඉදිරියේදී ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම නියෝජනය කිරීමේ අවස්ථාව තිබෙනවා. ඔහු දැඩි පීඩනයක් සහිත අවස්ථාවක පිටියට පැමිණ තිබෙන්නේ. එවර පායින්ෙන් ඒ පිටටයි පන්දුව ඇදියන්නේ. පායින්ට බරව යොමු කළ පන්දුව එල්ලය සාර්ථක වන්නේ නැහැ. අවස්ථාවේදී වයිට් පන්දුවක් ලෙස විනිසුරුවරයා සංඥා කරනවා. නැවතත් ඒ පුනරූපණය විශ්ව සැලසුම ඌයේ පිතිකරුවාගේ ආවරණ තුලට පන්දු යොමු කිරීමට. නමුත් පන්දුවේ මාවත වැරදී ගියා. ඒ ප්‍රතිඵලය ඌයේ වයිට් පන්දුවල් ලෙස විනිසුරුවා සටහන් කිරීම. එකතු වන්නේ 142 වන ලකුණ. ඉසිපතන පිතිකරුවන්ට දැඩි පීඩනයක් එල්ල කරමින් විශ්ව ඉතාමත් හොඳින් සිය පන්දු යමින් සිටිනවා. එවර ඩ්‍රයිව් පහරකට උත්සාහය නමුත් කල්යම් මැලීම එතරම් සාර්ථක වූයේ නැහැ. පන්දු යවන්නගේ අතේ දැවටුණු පන්දු රකින්න ලබා බාර දෙන විට ලකුණක් ලබා ගන්නට අවසරයක් නැහැ. තවමත් ලකුණු සංඛ්‍යාව 142 රැඳී තිබෙන්නේ. ක්‍රියාත්මක වන්නේ තරගයේ 39 වන පන්දු වාරය. මේ තර්ස්ටන් කුඩා ළමුන් පිරිසක් ඔවුන් දන්නවා දැන් කණ්ඩායම සෑහෙන උද මට්ටමක ඉන්නවා මේ තරගය ජයග්‍රහණය කිරීමට. 44 වන එක් දින මහා තරගයේ තර්ස්ටන් කණ්ඩායම සෑහෙන ඉදිරියක් ලබාගෙන තිබෙනවා. එවර පාවරණේ පන්දුව වදින්නේ නමුත් ඉල්ලීමක් කරනවා. නමුත් විනිසුරු නිහඬයි. ඒ බොහෝ විට පාදයේ ඉහළ කොටසේ දැවටුණු පන්දුවක් නොදවී යාමක් විය යුතුයි. ඒ අවසරෙන් තවත් එක් ලකුණක් එකතු වෙනවා. ඉසිපතන ලකුණු පූර්වට එක්වන්නේ 143 ලකුණ. නැවතත් ඒ පුනරූපණය
එවර කෙටි පන්දුවට ෆුල් පහරක් එල්ල කරන උඩ පන්දුව ලෙස යදී යන්නේ. නමුත් ස්ථානගත කිරීම සාර්ථකයි. ලකුණු 4ක් එකතු වෙනවා සිතුකගේ ලකුණු පුවට. සිතුකගේ පළවෙනි ලකුණු 4කින් ඔහු ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ. විශ්ව දිගින් දිගටම කෙටි පන්දු යවමින් සිටියා. සිතුකෙන් උපරිම පළ ප්‍රයෝජන ලබා ගත්තා. නැවතත් ඒ පුනරුපණය කෙටි පන්දුවට ඉතාමත් හොඳ පිළිතුරක් ලබා දෙනවා මේ අවස්ථාවේදී කණ්ඩායම් නායකයා. විශේෂයෙන්ම මිඩ් විකට් ක්‍රීඩකයා පන්දු රකින්න සහ ස්කෝලෙක් පන්දු රකින්න යාරති හිසිමාව තුලයි රැඳී සිටි. ඉතින් බවුන්සර් පන්දුවට හොඳ පිළිතුරක් ලබා දුන්නා. ඔහු දැනගෙන සිටියා පන්දු පෙටිය කෙසේද සැකසේ තිබී යන්නේ කියා. ඉතින් එයින් උපරිම පළ ප්‍රයෝජනයක් ලබා ගැනීමට සමත් වුණා නායක සිතුක ගුණවර්ධන. නැවතත් විශ්ව සූදානම්සිය පන්දු වාරයේ අවසන් පන්දු යොමු කිරීමට. පහරක් එල්ල කරනවා උඩ පන්දුවල් ලෙස යදී යන්නේ. ඒ සුරකිව රැක ගන්නවා. ඒ අවසරයෙන් සිතුකගේ නිමනිමාවට පත් වෙනවා ලකුණු 4දී. විශේෂයෙන්ම මිඩෝන් ක්‍රීඩකයා යාරති හිසිමාව තුලයි රැඳී සිටියේ. ඒ අවසරයෙන් ඔහු උත්සාහ කළා ලඝු පහරකට යාමට ලොං ඕන් කලාපේ. නමුත් පහරේ එතරම් ප්‍රබලත්වයක් තිබුණේ නැහැ. කෙලින්ම මිඩෝන් ක්‍රීඩකයා අතට පන්දුව ඇදී ගියේ. නායක විහස් තෙව්මිකයි උඩ පන්දුව රැකගත්තේ. ප්‍රතිපාදී පිළේ නායකයා තබා ගැනීමට සමත් වනවා පැතුම් ධනංජය. විශ්ව ධනංජය ඉවරද කිරීම. හොඳින් උඩ පන්දුව රැක ගන්න අවස්ථාවේදී විහස් තෙව්මික විසින් සිතුක ගුණවර්ධන දැවී යන පිතිකරවා ලකුණු 4කට 9 වන කඩොල්ලේ බිඳ වැටීම ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 147යි. Gold hair and body wash එක. Heels Crest 9 sausages. The bite that bites back. ලකුණු 252ක ඉලක්කයක් කමා යන ඉතිපතන කණ්ඩායම පන්දු 39ක් අවසානයේ ලකුණු 147යි කඩලු 9යි. තර්ස්ටන් ක්‍රීඩකයන් මහත්කට එක් දිනක තරගයක් ජයග්‍රහණය කිරීමේ ආසන්නයේ තිබෙන්නේ. නොදවි ක්‍රීඩා කරන සෙල්ල කදීර් පන්දු දෙකකට පමණයි මුණ තිබෙන්නේ. තවමත් එක් ලකුණයි ලබා තිබෙන්නේ. දසිත් නවත පිතිකරුවා ලෙස ක්‍රීඩා පිළිවෙලට එක්ව තිබෙනවා මලින්ද. පන්දියම සඳහා වියස් කැඳවා තිබෙනවා. තනුක පළවෙනිම පරිවර්තන තමයි පන්දියම සිදු කරන්නේ. පන්තෝ රටක් අවසානයේ ලකුණු 20කට කඩලු දෙකක් දසිත් ෂෙනාල් අවසන් පිතිකරුවා ලෙස පිටට පැමිණ තිබෙනවා දකුණත් පිතිකරුවෙක්. සෙල්ව කදීර දැන් සූදානම් පන්දුවට මුහුණ දීමට. තානුගසිය 9 වෙනි පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සූදානම් සිටින්නේ. ඔව් ලකුණු 20ක් පමණයි ලබා දී තිබෙන්නේ. පන්දු වාර 8ක් යොමු කරමින් කඩලු දෙකක් දවාගෙන තිබෙනවා. එවර තරමක වේගය සහිත පන්දුවක් පිත්තේ යටි අග්‍රධාරයේ පන්දු වටින්නේ. ඒ ෆයිනල් ක්‍රීඩකයා රැක ගන්නට උත්සාහයක් දරුවා. නමුත් ඔහුට එකවර පන්දුව නතර කිරීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් ලකුණු 3ක් පිතිකරුවන් සම්පූර්ණ කරනවා. කඩුල්ල තුලට යොමු කළ පන්දුව පිටය ඇතුළත ධාරයේ දැවටි තමයි ෆයිනල් ක්‍රීඩකයාට රැක ගැනීමට නොහැකිව පන්දුව ඇදී ගියා. 40 ආසන්නයේදී පන්දුව නැවත වතාවක් රැකගෙන බාර කරද්දී එක් ලකුණු 3ක් වෙනුවෙන් පිතිකරුවන් උකලේ පැතිමාරු කරගෙන තිබෙනවා. දැන් දසිත් ෂෙනාල් සූදානම් ඔහුගේ පළමු පන්දුවට මුහුණ දීමට. තනුක පළිය වඩන පන්දුවම සුදු කරන්නේ රවුන්ද විකට් ආකාරයට. ස්ලිප් ක්‍රීඩකෙක් රඳවා සිටිනවා දකුණ පිතිකරුවාට එරෙහිව. වර ඩ්‍රයිව් කිරීම සුපර් කවර් කලාපයට පන්දුව ඇදී යන එක ලකුණයි. ඊටම හොඳ ඩ්‍රයිව් පහරක් එල්ල කරේ දසිත් අවසන් පිතිකරුවෙක් ලෙස එල්ල කර පහර ඊටමත් හොඳ කල්යන මැනීමක් තිබුණා. නමුත් එම 4 සීමාව අසල ක්‍රීඩකෙක් රඳවා තිබුණ එක් ලකුණක් පමණයි ලබා ගැනීමට හැකි වුණේ. තානුක සූදානම් සිය 9 වන පන්දු වාරයේ තෙවන පන්දුව ක්‍රියාත්මක කිරීමට. ඉදිරියට පැන පහරක් එල්ල කරනවා. ලොං ඔන් කලාපයට පන්දුව ඇදී යන්නේ අවස්ථාවේදී එක් ලකුණයි. දැන් තර්ස්ටන් කණ්ඩායමේ පාසල් සිසුන් අතරේ සීමාව ආසන්නයටම පැමිණ තරගයේ නරඹන ආකාරයක් තමයි දිස්වන්නේ. තරගය ජයග්‍රහණය කරන සැනින් ක්‍රීඩා පිටියට අවතීනීමට ඔවුන් සූදානමින් සිටින්නේ. එවර පන්දුව කෙලින්ම කඩුල්ලේ දැවටෙන්නේ. ඒ අනුව ඉසිපතන විද්‍යාලීනිම ලකුණු 152කට සීමා කළ
තර්ස්ටන් විද්‍යාලීය කණ්ඩායම 44 වන එක් දින මහා තරගයේ ජයග්‍රහණය සතු කර ගැනීමට සමත් වෙනවා. ලකුණු 99ක ඉතාමත් විශිෂ්ට ජයග්‍රහණයක් වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. තනුග පලිහ වඩනයි අවසන් කඩුල්ලට හිමිකම් කියන්නේ ලකුණු 25කට කඩුළු 3ක් දවා ගැනීමට ඔහු සමත්කම් දක්වනවා තාරුක. අර මලින්ද ඉසිපතන පිතිකරුවන් සම්පූර්ණ ලෙස පරාජයට පත් කරමින් ලකුණු 99ක ජයග්‍රහණය ලබා ගැනීමට තර්ස්ටන් ක්‍රීඩකයන් සමත් වුණා. ඉතාමත් හොඳ ජයග්‍රහණයක්, ඉතාමත් හොඳ පන්දුවීමක් ඔවුන්ගෙන් දුටුවා. මැද පන්දුවාරවල දඟ පන්දුවීමක් නම් පීඩනය එල්ල කරා, වේග පන්දුවීමක් ලෙස විශ්ව ඉතාමත් හොඳින් පන්දුවීම සිදු කරා. එහි ප්‍රතිඵලය වූයේ ලකුණු 99කින් මෙම තරගයේ ජයග්‍රහණය උන්ට හිමි වීමයි. දසිත් ෂෙනාල් අවසන් පිතිකරුවා ලෙස දැවී යන්නේ. පන්දුර 39කුත් පන්දුව 4කදී යනවා. ඉසිපතන ඉනිම ලකුණු 152කට සීමා කිරීමට සමත්කම් දක්වනවා. තනුක පලිය වඩන තමන්ගේ නවවන පන්දුවාරයේ ක්‍රම කරමින් සිටියේ ලකුණු 25කට කඩලු 3ක් දවා ගැනීමට සමත් වෙනවා. ඒත් එක්කම විශ්ව ධනාංජයත් තමන් හොඳින් අදනේදී පන්දුවේම සිදු කළා. ඔහුත් කඩලු 3ක් දවා ගැනීමට සමත්කම් දක්වුවා. ඒත් සමගින් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම කොළඹ ඉසිපතන විද්‍යාලයට එරෙහිව සහෝදරයන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමයේ 44 වන එක් දින ගැටුමේ ජයග්‍රහණය ලකුණු 99කින් තමන් සතු කර ගැනීමට තම විද්‍යාලයට දිනා දීමට හැකියාව උදා කර ගන්නවා. අපි දැක්න ලැබෙනවා තර්ස්ටන් විද්‍යාලයේ සිසුන් සහ ප්‍රේක්ෂකයන් තමන්ගේ ජයග්‍රහණය සමරනවා වීම ක්‍රීඩකයන් සමග එක්කමින් ක්‍රීඩකයන්ගේ දෙමාපියන් පැමිණ තිබුණ තරගය නැරඹීමට ඔවුන්ගේ සහෝදරයන් මේ කණ්ඩායම් නායකයා කර්මතින් රැගෙන යනවා. විහස් තෙව්මික වයස අවුරුදු 19න් පහළ ලෝක කුසලානයේදී ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කළ ක්‍රීඩකයා තර්ස්ටන් කණ්ඩායමේ නායකයා එතමත් හොඳින් කණ්ඩායම මෙහෙයවමින් මේ තරගයේදී තර්ස්ටන් කණ්ඩායමට තමත් විශිෂ්ට ජයග්‍රහණයක් ගෙන දීමට සමත්කම් දක්වනවා. කෙසේ වෙතත් පාසල් දෙකේම දජ රැගෙන තමයි ඔහු ක්‍රීඩාගාරය කරා නිගමන ආකාරය අපට දක්න ලැබෙන්නේ තාරුක. අනිවාර්යෙන් මලින්ද මේ සහෝදරයන්ගේ මහත් සංග්‍රාමයයි වියස්සෙහි අනාගලස පෙන්නුම් කරා ඔවුන් සහෝදරයන් බව ඉතාමත් හොඳ අන්‍යෝන්‍ය බැඳීමක් මෙම ක්‍රීඩකයන් අතර තිබෙනවා. ඔව් අනිවාර්යයෙන්ම ඒ වචනේ පරිසමාප්තයෙන්ම ඉතාමත් හොඳින් මේ එක් දින තරගයත් එක්කම දෙදින ක්‍රිකට් තරගයේදී තවුන් ඉතාමත් හොඳින් කණ්ඩායම් දෙක ක්‍රීඩා කිරීමට සමත් වුණා. දෙදින තරගයේදී ප්‍රතිඵලයක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. නමුත් මේ අද පැවති P.Sara ක්‍රීඩාංගණයේ පැවති එක් දින මහා තරගයේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ඉසිපතන විද්‍යාලයට ඉරව ලකුණු 99ක ජයග්‍රහණයක් ඒ ආකාරයෙන් ලබා ගැනීමට සමත්කම් දක්වා තිබෙනවා. අනුමය මලින්ද විහස්තෙව්මික දෙදින මහා ක්‍රිකට් තරගයේ පන්දුවීම පිතිකරණයෙන් හිලදස්කම් දැක්වා. මෙම තරගයේ තෝවර්ධ සතකයක් ලබා ගත්තා. ඔව් ජාත්‍යන්තර දෙකින් තින ක්‍රීඩකයන් ඔවුන් පෙන්눔 කරා තමන්ගේ හැකියාව. ඉසිපතන විද්‍යාලය ලකුණු හඹායම ගැන කතා කරොත් තිල්ප නුවණක ඉක්මනින්ම ක්‍රීඩාකාරයට හරවා යාමට යෝන් සිල්ව සමත් වුණා. නමුත් රුචිත් රොද්රිගෝ අර්ධශතකයේ ආසන්නයේදී දැවී යාම සිදු වුණා. ඔහුගේ ලකුණු 48කට තරස්කාශයේ තමත් හොඳින් පන්දුවට පහරමින් සිටියේදී අනවශ්‍ය පහරක් එල්ල කරමින් තමයි ඔහුගේ කඩුල දැවී ගියේ. ලකුණු 24කට අස්ජාද් ලකුණු 6යි, මලීෂ ලකුණු 40යි. ඒ ඇරෙන්නට ඒතරම් හොඳ සමරතාවයක්, ඒතරම් හොඳ ලකුණු එක් කිරීමක් අනෙකුත් පිතිකරුවන්ගෙන් අපට දක්න ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් පන්දුවාර 39කුත් පන්දු 4කදී ලකුණු 152කට ඉසිපතන ඉනිම සීමා කිරීමට තර්ස්ටන් පන්දු යවන්නට හැකියාව ලැබෙනවා. අතිරේක ලකුණු 9කුත් එයට එක්හසු වුණා. තර්ස්ටන් විද්‍යාලයේ පන්දුවේම නායක විහස් පන්දුවාර 5ක් යොමු කර ලකුණු 25 ලබා දීපෙනවා. ඔවුන්ගේ සාර්ථකම් පන්දු යවන්න විශ්ව පන්දුවාර 8යි ලකුණු 36යි කල්ලු 4ක් දාගෙන සමත් වුණා. ඕට අනික සහායක් ලබා දුන්නා තනුග පන්දුවාර 8යි පන්දු 4ක් යොමු කරමින් ලකුණු 25ක් පමණ ලබා දී කඩලු 3ක් ලබා ගත්තා. ඔවුන්ට අමතරව යවුන් සහ සේතු අතර එක් කඩලු වෙනින් බෙදී ගියා. ඉතාමත් හොඳ පන්දුවක් මලින්ද ඔවුන් අතිරේක ලකුණු 9ක් පමණ මේ පන්දුවාර 39 තුල ලබා දී තිබෙන්නේ. ඒත් එකම කඩුළු බෙද වැටීම ගැන කතා කරොත් පළමු කඩුළු ලකුණු 4ේදී දෙවන කඩුල ලකුණු 70 ඒ වන විට ලකුණු 70කට එක් කඩුල පමණයි බෙද වැටී තිබුණේ. නමුත් ඒ වෙලාවේ තරුෂ්කාශයගේ දැවියමෙන් පස්සේ ඉසිපතන ඉනිම කෙලින්ම කඩා වැටීමකට ලකුණ කියන්න පුළුවන්. ඉන් පසුව නැවතතාවක් ඒ කඩා වැටීමෙන් ගොඩේමක් ඔවුන්ගේ පිතිකරුවන්ට ගෙන දීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ අවසරයෙන් ලකුණු 80 දී තුන්වන කඩුල 85 දී සිව්වන කඩුල 122 දී පස්වන කඩුල 131 දී හයවන කඩුල 141 දී හත්වන සහ අටවන කඩුළු ඒත් එක්කම 147 දී නවවන කඩුල සහ අවසන් වශයෙන් 152 දී ඔවුන්ගේ අවසන් කඩුල අත
බෙදවැටුන ආකාරයට පන්දුවර 40කටත් මත්ින් ඔවුන්ගේ ඉනිම ලකුණු 152කට ආකාරයෙන් සියලුම ක්‍රීඩකයන් දැවේ ගියා. අපිට දැක බලා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉසිපතන විද්‍යාලයේ ලකුණු හඹා යාම මුලින්ම පළමු කඩෝල ඉක්මනින්ම බෙදවැටුණා. නමුත් ඉන් අනතුරුව තර්ෂකාශය සහ රුචිත් රොඩ්රිගෝ අතර තරමක හොඳ සම්ප්‍රදායයක් වාතාවරණය. එය තමයි අද දිනේ ඉසිපතන විද්‍යාලයේ ඉනිම තුළ වාතාවරණ හොඳම සමතාවය වශයෙන් සඳහන් කරන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම තරුෂ්ක අසෙල් මහ ක්‍රිකට් තරගයේ අගනායිඩිමක් ක්‍රීඩා කළ ක්‍රීඩකයා මේ තරුෂ්ක 6 පාරක් ලබා ගන්න ආකාරය ඔව් ඉතාමත් හොඳින් පන්දු යමින් සිටියා. පන්දුවට පහර දෙමින් සිටියා. ඉසිපතන කණ්ඩායමට දැඩි පීඩනයක් වරක් ඔහු එල්ල කළ ඉතින් ලකුණු 70 ලබා සිටියා. එක් කඩුල්ලක් පමණක් දැවි. නමුත් තරුෂ්ක අසෙල්ගේ දැවි යාම සමග ඉසිපතන කණ්ඩායමේ කඩා වැටීම ආරම්භ වුණා මලින්ද. අනිවාර්යයෙන්ම නමුත් හොඳ තත්ත්වයක සිටියේදී තමයි ඔහු අනවශ්‍ය පහරක් එල්ල කිරීමට ගොස් ඔහුගේ කඩුල්ල පූජා කළේ. ඉන් අනතුරු අපි දැක්කා පිතිකරුවන් දෙදෙනා අතර සහයෝගීය සංනිවේදනයේ දුර්වලතාවයක් නිසාවෙන් තවත් කඩුල්ලක් බෙද වැටුණා. ඉන් පසුව ඒ බෙද වැටුණු ඉනිමෙන් නැවත වතාවක් ගොඩ ඒමට ඔවුන්ට හැකියාවක් ලැබුණේ නැහැ. මේ තමයි ඒ දුවද්දී දැවියාම. ඒ අනවශ්‍ය ලකුණකට ක්‍රීඩකයන් දෙදෙනා උත්සාහ කළේ. ඒ අවසරයෙන් ඉසිපතන ඉනිම කඩා වැටීම ආරම්භ වුණා. පසුව ඔවුන්ට තරගයට අවතීර්ණ වීමට තර්ස්ටන් පන්දු යමුණක් කිසිම ඉඩක් ලබා දුන්නේ නැහැ. ඔවුන් ඉතාමත් හොඳින් ඉසිපතන පිතිකරුවන් ආක්‍රමණය කරමින් පන්දු යවුවා. විශේෂම මැද පන්දුවාරවලදී තනුක පලිහ වඩන සෙත්රු ප්‍රනාන්දු සහනායකගේ විහස්තෙව්මික ඔවුන්ගේ දග පන්දු යවන්නන් ත්‍රිත්වය ඉතාමත් හොඳින් ඔවුන්ගේ සැලසුම් දියත් කිරීමට සමත්කම් දැක්වුවා. කිසිදු ආකාරයකින් ඉසිපතන පිතිකරුවන්ට නැවත වතාවක් මේ තරගයට අවතීර්ණ වීමට අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. එම අවසන් භාගයේ විශ්වය ඉතාමත් හොඳින් පන්දු යවුවා. ඔව් පැමිණ අවසන් කඩලු කීපය දවා ගනිමින් ඉසිපතන කණ්ඩායමට මෙම තරගයේ පරාජයක් අත්කර දුන්නා. සිය කණ්ඩායමට 44 වන මහා ක්‍රිකට් ගැටුමේ ජයග්‍රහණය ලබා දුන්නා. ඔය ආකාරයට තමයි ඉසිපතන විද්‍යාලයේ පරාජයට පත් කරමින් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 99ක ජයග්‍රහණයක් මේ ආකාරයට 44 වන දින මහා තරගයේදී වාර්තා කිරීමට සමත් වුණේ. මේ අවසන් කඩුල්ල බෙදවටුණු ආකාරය ප්‍රේක්ෂකයන් සෑහෙන පිරිසක ක්‍රීඩාංගණයට පැමිණෙමින් තර්ස්ටන් කණ්ඩායමේ ජයග්‍රහණයේ සමෘප ආකාරය ඔබට දිස්වන්න. තරගයේ සමස්ත ශාරාංශය ගැන කතා කරොත් ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායමේ නායකයාගේ ඇරයුමින් පළමුවෙන් පන්දුවට පහර දුන් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම පන්දුර 50 අවසානයේ ලකුණු 251යි කඩලු 9ක් දැවී එහිදී විහස්තෙව්මික නායකයා ලකුණු 65යි. දිනා ලිඳුවර ලකුණු 59ත් එක්කම ශානකී දේශප්‍රියත් අර්ධ ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. පන්දුවේ මේදී සිතුක ගුණවර්ධන සහ චනු දිනෝත් කඩලු 3 බැගින් දවා ගැනීමට සමත් වුණා. ඉසිපතන පිළිතුරු ඉනිම පන්දුවර 39කුත් පන්දු 4කදී සියලුම ක්‍රීඩකයන් දැවී ලකුණු 152යි. එහිදී රුචිත් රොඩ්රිගෝ ලකුණු 48යි, මලීෂ ලකුණු 40යි. පන්දුවේ මේදී විශ්ව ධනංජය ඉතාමත් සුපිරි පන්දු යැමක නිරත වුණා. ලකුණු 36කට කඩලු 4ක් දවාගෙන ඒත් එක්කම තනුක පලිය වඩනත් කඩලු 3ක් දවා ගැනීමට සමත් වුණේ. ඒ අනුව 44 වන එක් දින මහා තරගයේදී ඉසිපතන විද්‍යාලයේ පරාජයට පත් කරමින් තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 99ක ජයග්‍රහණයක් ඒ ආකාරයට වාර්තා කර දීමට සමත් වුණා. ඉතින් අපි ප්‍රධාන පාලක මැදිරිය සමගින් එක්වීමට සූදානම් සිටිනවා. මේ විරාමයෙන් අනතුරුව මේ 44 වන තර්ස්ටන් ඉසිපතන එක් දින මහා තරගයේ ත්‍යාග ප්‍රධානෝත්සවයේ සමගින් එක්වීමට බලාපොරොත්තු වෙනවා.
First and exclusive. I've been through 2 days and I've been almost murdered twice. That's one per day. What is going on? I train you to become warriors, but you have never faced anything like this. If you can give me the location, I can get him out of the country. It's too dangerous. Where is everyone? We're gonna have to figure this out. Who the hell are they? I work for Dracula. What? You're like the guy that gets the villain's Postmates. That's it. First and exclusive. All new on Saturdays. Let's get into it. This is Hits Now, where talents are discovered and superstars are born. I'm very proud to have you on my team. Where you can solve crimes and fight fires. Must be nice. Laugh with the family and many others. Play games and prove you're better. All the latest hits, all the time, all in one place. So starstruck right now. Hits Now, the best of US TV. It's time. It doesn't get any better than this. මාර්තුවේ උන්මාදය සූදානම්ද බික් මැච් වසන්තයට පෙබරවාරි 24 සිට සජීවීව ThePapare TV, ThePapare TV HD, Dialog View app සහ ThePapare.com ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. March Madness is back. Are you ready for the big Match Madness? March Madness, live on the Papare, Sri Lanka's #1 sports channel. Live on the Papare TV and Dialog View app, Sri Lanka's #1 sports channel. Hands up! Welcome to the RIPD. We're bounty hunters for rogue souls that escaped judgment. I got this. Our job is to find them and send them to where their ticket got punched. Hell, Roy. We send them to hell. Oh, that was unexpected. RIPD 2, Rise of the Damned. Richard, you're a national hero now. Thank you, sir. But I was just doing my job. You're a suspect. You don't talk. I talk. Say it. I don't talk. I don't know how to protect you. I think your client is guilty as hell. They want to fry you. You ready to start fighting back? Richard Jewell. It's quite an atmosphere. Rugby's greatest championship. Ball to set. Oh, it goes on. Marcus Smith must be for the away line. This time, go Scotland. Look what they do have at the weather. This is astonishing. That is a ලංකා ක්‍රිකට් කණ්ඩායමේ බංග්ලාදේශ තරග සංචාරය 2024 උත්පුක කර T20 තරග 3ක් එක් දින තරග 3ක් සහ ටෙස්ට් තරග 2ක් මාර්තු 4 වනදා සිට අප්‍රේල් 3 වෙනිදා දක්වා ඩයලොග් ටෙලිවිෂන් ThePapare TV ඔස්සේ සජීවීව නරඹන්න ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගින් ඩයලොග් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නිල අනුග්‍රාහක. Catch the action of the Sri Lanka Tour of Bangladesh 2024 live. Enjoy 3 T20 matches, 3 ODI matches and 2 test matches from 4th March to 3rd April. Live on Dialog Television, ThePapare TV. Dialog, the official sponsor of the national cricket team. I believe the right house is like a soulmate. When the right one comes along, it's magic. Welcome home, Susan. There's something in the house making it hard for us to sell, and we make it go away. Run as fast as you can. Is
there anything else that I need to know? Real Estate Season 2. Real estate is exciting, isn't it? On Rock Entertainment. I spent a lot of time hurting myself trying to hurt my father. I never picked up a basketball again. We need a new coach, Jack. You're the first person I thought of. Is the team any good? No. In fact, the last time we made the playoffs, back when you were playing. I got a feeling that this team is not as bad as its record. We have to trust each other. We have to have faith. The Way Back. The history maker of sport. Innovative, incomparable, unleashing an experience. The Papare TV. On the Papare TV and the Papare TV HD. On channel number 63 and 126. Sri Lanka's #1 sports channel. ශ්‍රී ලාංකීය ක්‍රීඩා විකාශනයේ මෙතෙක් අත් නොවිඳී නව්‍යතම අත්දැකීම් සමගින් ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ විඳින්න නරඹන්න ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. Thurstan versus Isipathana. 44th limited overs encounter. 17th March at P.Sara. Live on the Papare TV HD, Dialog View app and ThePapare.com, Sri Lanka's #1 sports channel. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. Tata Women's Premier League starts February 23rd. Live on the Papare TV HD and Dialog View app, Sri Lanka's #1 sports channel. Youth එකට සෙට් වෙන්න ඔයාලත් කැමතිද? Youth Plus. The Papare TV, The Papare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. ඔයාලගේ කම්පැනි එකේ, ඔයාලගේ ක්ලබ් එකේ, ඔයාලගේ ස්කූල් එකේ youth එකට සෙට් වෙන ඕනම ඉවෙන්ට් එකක් The Papare TV එකෙන් මුළු ලංකාවටම පෙන්වන්න අපි ලෑස්ති. ඔයාලත් ලෑස්තිද? අපිට කතා කරන්න. The Papare TV, The Papare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. The Dialog Big Match season reignite, powering the champions of tomorrow. 30 schools, 15 titles, island-wide. Catch the action live on the Papare TV HD, Dialog View app and ThePapare.com. Powering the champions of tomorrow. Dialog, the future today. Dialog Big Match Season. හෙටලොව දිනන වීරයන් අද බලගන්වන්නට. පාසල් 30ක්, ශූරතා 15ක්, දිවයින පුරා. The Papare TV HD, Dialog View app සහ ThePapare.com හරහා උද්වේගකර තරඟ සියල්ල සජීවීව නරඹන්න. අනාගත ශූරයන් බලගන්වන Dialog අනාගතය ආදායි. First and exclusive. I
been here 2 days and I've been almost murdered twice. That's one per day. What is going on? I train you to become warriors, but you have never faced anything like this. If you can give me the location, I can get him out of the country. It's too dangerous. Where is everyone? We're gonna have to figure this out. Who the hell are they? I work for Dracula. What? You're like the guy that gets the villain's Postmates. Let's see. First and exclusive. All new on Saturdays. Let's get into it. This is Hits Now, where talents are discovered and superstars are born. I'm very proud to have you on my team. Where you can solve crimes and fight fires. Must be nice. Laugh with the family and many others. Play games and prove you're better. All the latest hits, all the time, all in one place. So starstruck right now. Hits Now, the best of US TV. It's time. It doesn't get any better than this. මාර්තුවේ උන්මාදය සූදානම්ද බික් මැච් වසන්තයට පෙබරවාරි 24 සිට සජීවීව ThePapare TV, ThePapare TV HD, Dialog View app සහ ThePapare.com ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා නාලිකාව. March Madness is back. Are you ready for the big Match Madness? March Madness, live on the Papare, Sri Lanka's #1 sports channel. Live on the Papare TV and Dialog View app, Sri Lanka's #1 sports channel. Hands up! Welcome to the RIPD. We're bounty hunters for rogue souls that escaped judgment. I got this. Our job is to find them and send them to where their ticket got punched. Hell, Roy. We send them to hell. Oh, that was unexpected. RIPD 2, Rise of the Damned. Richard, you're a national hero now. Thank you, sir. But I was just doing my job. You're a suspect. You don't talk. I talk. Say it. I don't talk. I don't know how to protect you. I think your client is guilty as hell. They want to fry you. You ready to start fighting back? Richard Jewell. It's quite an atmosphere. Rugby's greatest championship. Ball to Sacks. Oh, there's Lee Williamson goes on. Marcus Smith must be for the away goal. This time, go Scotland. Footwork for Stuart van der Weber. This is astonishing. That is a ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ බංග්ලාදේශ තරග සංචාරය 2024 උද්ඝෝෂ කර T20 තරග 3ක් එක්දින තරග 3ක් සහ ටෙස්ට් තරග 2ක් මාර්තු 4 වනදා සිට අප්‍රේල් 3 වෙනිදා දක්වා ඩයලොග් ටෙලිවිෂන් ThePapare TV ඔස්සේ සජීවීව නරඹන්න. ඇක්ටිවේට් කිරීම SMS හෝ My Dialog app මගින්. ඩයලොග් ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නිල අනුග්‍රාහක. Catch the action of the Sri Lanka Tour of Bangladesh 2024 live. Enjoy 3 T20 matches, 3 ODI matches and 2 Test matches from 4th March to 3rd April. Live on Dialog Television, ThePapare TV. Dialog, the official sponsor of the national cricket team. I believe the right house is like a soulmate. When the right one comes along, it's magic. Welcome home, Susan. There's something in the house making it hard for us to sell, and we make it go away. Run as fast as you can. Is there anything else that I need to know? Mistake.
too. Real estate is exciting, isn't it? On Rock Entertainment. I spent a lot of time hurting myself trying to hurt my father. I never picked up a basketball again. We need a new coach, Jack. You're the first person I thought of. Is the team any good? No. In fact, the last time we made the playoffs, back when you were playing. I got a feeling that this team is not as bad as its record. We have to trust each other. We have to have faith. The way back. The history maker of sport. Innovative, incomparable, unleashing an experience. The Papare TV. On the Papare TV and the Papare TV HD. On channel number 63 and 126. Sri Lanka's #1 sports channel. ශ්‍රී ලාංකීය ක්‍රීඩා විකාශනයේ මෙතෙක් අත් නොවිඳී නව්‍යතම අත්දැකීම් සමගින් ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව ThePapare TV, ThePapare TV HD, Dialog ටෙලිවිෂන් නාලිකා අංක 63 සහ 126 ඔස්සේ විඳින්න නරඹන්න ශ්‍රී ලංකාවේ අංක එකේ ක්‍රීඩා නාලිකාව. Thurstan versus Isipathana. 44th limited overs encounter. 17th March at P.Sara. Live on the Papare TV HD, Dialog View app and the Thurstan College and Isipathana College live from P.Sara Oval Grounds. What a beautiful game of cricket we had between these two prestigious schools in Sri Lanka. Thurstan College winning this encounter by 99 runs. What a special occasion for them and all the spectators of Thurstan College all around the world who will be watching live on the #1 sports channel in Sri Lanka, ThePapare. So we are all set for the award ceremony of this encounter. Let's go downstairs to celebrate this special occasion of both teams. Friends, we have come to the conclusion of the 44th limited over match. Thurstan versus Isipathana. There was a early conclusion of the match. The anticipated time was 5:45, but that's cricket. We had a good match. Thurstan batters, I think, put up a good show with their two stars, Vyas and Shanikya, putting a good stand, and this propelled the Thurstan total to 251. Isipathana, on reply, they start, though the first wicket fell quickly, the second wicket partnership propelled the Isipathana to a good score, round about 72 for loss of 1 wicket. But then there was a collapse, and ultimately Isipathana could not rally round to reach the Thurstan score. We have on stage our chief guest, Deshamanya Samit Abhigunawardana, chairman of SAS Capital Group, and the two principals and the two chairpersons of Isipathana and Thurstan, who were instrumental in organizing this match. Commencing the prize distribution, first I would like to ask the principal of Thurstan to give the replicas to the Isipathana team. So I'd ask the Isipathana captain and the others to come on stage and collect their replicas.
handing over the replicas to the Thurstan team led by their captain. May I have the two umpires also to receive the replicas? The cricketers of Isipathana and Thurstan, these were the two gentlemen who judged the individual awards. Could I have Mr. Daminda Kure to hand over the 3 wickets and the certificate to the captain of Isipathana? Could I have Mr. Ranga Gunasekara, the Joint Secretary from Isipathana, to hand over the wickets and the certificate to the captain of Thurstan? The individual awards for the Thurstan Isipathana. First, I will ask the principal of Isipathana to hand over the Best Fielders Award. That is the K.H. Nandasena Challenge Trophy, which was presented by him to the best fielder, and the adjudicators as judged best fielder as H.K. Chanul D. Jinadasa of Isipathana.
Batters Award will be given by the principal of Isipathana, and that goes to whom? Any ideas? It's the captain of Isipathana, Situka Gunawardana. Award is to be given by the principal of Thurstan, and it goes to, any ideas? There were 350s, another 49. Who is the best batsman adjudicated by the two umpires? It is K. Dinal I. Pereira. Memorial Trophy for the best batsman given by Captain of Isipathana, donated by his teammates of 87 and 90. Now comes the most important award for the teammates, and that is the Anusha Priyanta Dialvis Memorial Trophy for the man of the match, donated by his loving parents in memory of his beloved son, ex-Thurstan night cricketer, who sacrificed his precious life in saving our motherland whilst on duty in the Eastern Province. Any idea who is the man of the match? They say Thurstan, but any idea who the man is? It is Vishwas Trivankika, the Thurstan captain. Vyas Theumika. Is making a tradition. He has won the Man of the Match award at the big match this year, big match last year. So he is making a habit. Let's assure that he will not be taking part in any future matches Thurstan Isipathana in the coming years. Now the most important trophy for the 44th limited over match, that is the W.A. De Silva Memorial Trophy. This, I think, commenced in 1981, and this year Thurstan, with the emphatic win, has won the W.A. De Silva Memorial Trophy. So I'll ask the captain to collect the trophy from the chief guest, Deshamanya Samit Abegunawardana, chairman of SAS Capital Group. Do the honors, Mr. Abegunawardana, to the captain of Thurstan. Comes on stage, there are two special awards. One given to the principal of Isipathana by the principal of Thurstan. Principal of Isipathana by the principal of Thurstan. To principal of Isipathana.
And a memento to the chief guest by the principal of Thurstan. Thank you very much. Thank you for coming and cheering the boys, and hope we'll see a better crowd next year. Thank you and good night. Will the Thurstan team come on stage to celebrate the victory? There they are, the winners of the 44th Thurstan versus Isipathana College limited over encounter. The winners, Thurstan College, lifting the W.A.D. Silva Memorial Trophy, winning the encounter by 99 runs. What a moment for them and for all the spectators all around the world who are supporting Thurstan College. The skipper, Vihas Tevmika, is very delightful to hold the trophy, and they are the winners of this encounter, celebrating their victory tonight at their school, Thurstan College. What an evening for these young lads. We witnessed a beautiful game of cricket today here at P.Sara International Stadium. Let's look at the match summary. Isipathana College won the toss and invited Thurstan College to bat first. They put up a mammoth score of 251 runs on the board for 9 wickets after 50 overs, and Isipathana College in reply only scored 152 runs, being all out. And Vihas Tevmika, the skipper of Thurstan College, scored 65 runs, being the highest scorer for the college. Dinal and Shanikya also scored half centuries, and Situka, the skipper for Isipathana College, grabbed 3 wickets in his spell. When we talk about the Isipathana College batting, Ruchit just fell short of scoring his half century for being out at 48. Malisha scored 40 runs, and Vishwa grabbed 4 wickets in his spell for Thurstan College, being a main pillar of his victory for the school. Isipathana College won by 99 runs and lifted the W.A.D. Silva Memorial Trophy. Next up we have one of the biggest rivalries in school cricket, 19th edition of the Battle of the Saints, happening on March 22nd and 23rd at SSC grounds. St. Joseph's College taking on St. Peter's College at their big match. One of the most awaited matches that we are going to watch in the coming week. And that's it from us today. What a game we had in this encounter between Thurstan College and Isipathana College. We'll be back live on the next week for the 90th Battle of the Saints. Have a great day to all the spectators all around the world watching live. And we are the Papare #1 sports channel in Sri Lanka.